බී නිවේදනය ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 79 වන ව්‍යවස්ථාව ප්‍රකාරව 2022 මාර්තු 16 දින බුද්ධිමය දේපල සංශෝධන නමැති පනත් කැටුම්පතෙහිද 2022 මාර්තු 19 වන දින පෞද්ගලික දත්ත ආරක්ෂණ පනත් කැටුම්පත කම්කරු වන්දි සංශෝධන මෙම ඉඩම් සංවර්ධන සහ ඉඩම් සංවර්ධන සංශෝධන නමැති පනත් කැටුම්පත්වලද ගරු කතානායකතුමා විසින් සහතිකය සටහන් කරන ලද බව දන්වනු කැමැත්තෙමි. සී නිවේදනය සිසිල ජයකොඩි සියපත පදනම සංස්ථාගත කිරීමේ නමැති පනත් කෙටුම්පත සලකා බැලීම පිණිස 113 දෙක දරන පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝගය ප්‍රකාරව ව්‍යවස්ථාදායක ස්ථාවර කාර්ක සභාවට මතු පළවන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයන් අතිරේක සමාජික මන්ත්‍රීවරයන් වශයෙන් ගරු කතානායකතුමා නම් කරන ලද බව දන්වනු කැමැත්තෙමි. ගරු හේෂා විතානගේ මහතා, ගරු අරුණ ලියනගේ මහතා, ගරු කින්ස් නෙල්සන් මහතා, ගරු අනුප පැස්කෝල් මහතා, ගරු සුදත් මංජුල මහතා, ගරු වසන්ත යාපා බණ්ඩාර මහතා, ගරු BYG රත්නසේකර මහතා, ගරු ලලිත් වර්ණකුමාර මහතා. කතානායකලා විසින් ලිපි ලේඛනාදී පිළිගැන්වීම. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථාව ප්‍රකාරව 2019 මුදල් වර්ෂය සඳහා විගණක අධිපතිවරයාගේ වාර්තාවේ 9 වෙනි කාණ්ඩයේ 22 වෙනි කොටස සහ 2020 මුදල් වර්ෂය සඳහා විගණක අධිපතිවරයාගේ වාර්තාවේ 9 වෙනි කාණ්ඩයේ 16 සහ 17 කොටස්, 5 වෙනි කාණ්ඩයේ 1 වෙනි කොටස සහ 6 වෙනි කාණ්ඩයේ 1 සහ 2 කොටස් මම ඉදිරිපත් කරමි. සභානායකතුමා ගරු කතානායකතුමනි, එකිව වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරමි. 2 ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථා ප්‍රකාරව විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 8 වෙනි කාණ්ඩයේ රජයේ නොවන පාසල් සම්බන්ධයෙන් වන නියාමන ක්‍රියාවලිය සම්බන්ධ කාර්ය සාධන වාර්තාවේ 5 වන කොටස මම ඉදිරිපත් කරමි. සභානායකතුමා. ගරු කතානායකතුමනි, එකී වාර්තාව මුද්‍රණය කළ යුතුයි යෝජනා කරමි. ඒට අතිරේක වශයෙන් ඉතාම වැදගත් වාර්තාවක් මේ විගණාධිපතිවරයා ඉදිරිපත් කරන්නේ වසර ගණනාවක් තිස්සේ පැවතීගෙන එන නොවිසඳුණු ප්‍රශ්නයක් පිළිබඳ එතුමාගේ අවධානය යොමු කිරීම ගැන පාර්ලිමේන්තුවේ අවධානය පිළිබඳ යොමු කොට කටයුතු කරන්න ශක්තියක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. B1 ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථාව ප්‍රකාරව 2017 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ තෙවැනි කාණ්ඩයේ 14 වන කොටස, 2018 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ තෙවැනි කාණ්ඩයේ 15 වන කොටස, 2019 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ දෙවැනි කාණ්ඩයේ 33 වන හා 34 වන කොටස්, දෙවැනි කාණ්ඩයේ 14 වන කොටස සහ 9 වෙනි කාණ්ඩයේ 26 වන කොටස සහ 2020 මුදල් වර්ෂය සඳහා විගණකාධිපතිවරයාගේ වාර්තාවේ දෙවැනි කාණ්ඩයේ 24, 25, 6 හා 26 කොටස්, දෙවැනි කාණ්ඩයේ 14 කොටස් සහ 9 වෙනි කාණ්ඩයේ 11, 12, 13 හා 14 කොටස් මම ඉදිරිපත් කරමි. කී වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරනවා. 2 ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථාව ප්‍රකාරව විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 10 වෙනි කාණ්ඩයේ මධ්‍යම සංස්කෘතික අරමුදල් ක්‍රියාකාරීත්වය පිළිබඳ විශේෂ විගණන වාර්තාවේ එක කොටස මම ඉදිරිපත් කරමි. ගරු නියෝජක කතානායකතුමනි, එකී වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරනවා. 3 ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 154/6 ව්‍යවස්ථාව ප්‍රකාරව විගණකාධිපතිවරයාගේ වාර්තාවේ 8 වෙනි කාණ්ඩයේ දේශීය වෙළඳපොළ තුළ ගුණාත්මක භාණ්ඩ අලවිය පිළිබඳ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ කාර්යභාරය සම්බන්ධ කාර්ය සාධන විගණන වාර්තාවේ 4 වන කොටස මම ඉදිරිපත් කරමි. මේ කතානායකතුමනි, එකී වාර්තා මුද්‍රණය කළ යුතුයි යෝජනා කරනවා. ස්තුතියි. ලිපි ලේඛනාදී පිළිගැන්වීම. ගරු අග්‍රාමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, 2018 වර්ෂය සඳහා නාගරික සංවර්ධන අධිකාරියේ වාර්ෂික වාර්තා මම ඉදිරිපත් කරමි. මෙම වාර්තාව නාගරික සංවර්ධන හා නිවාස කටයුතු පිළිබඳ අමාත්‍යාංශය
උපදේශ කාර්ය සභාවේ එමු කළ යුතුයයි මම යෝජනා කරමි. ගරු අධ්‍යාපන අමාත්‍යතුමා නියෝජ්‍ය කතානායකතුමනි 2019 වර්ෂය සඳහා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ වාර්ෂික කාර්යසාධක වාර්තාව ඉදිරිපත් කරමි. ගරු විදුලි බල අමාත්‍යතුමිය ගරු නියෝජ්‍ය කතානායකතුමනි 2018 වර්ෂය සඳහා සීමා සහිත ලංකා ගල්ලංගුරු පෞද්ගලික සමාගමේ වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙම වාර්තාව විදුලි බල කටයුතු පිළිබඳ අමාත්‍යාංශ උපදේශ කාර්ය සභාවේ යොමු කළ යුතුයයි මම යෝජනා කරමි. ගරු සෞඛ්‍ය අමාත්‍යතුමා ගරු නියෝජ්‍ය කතානායකතුමනි 2018 සහ 2019 වර්ෂ සඳහා වැඩිහිටි තැනැත්තන් සඳහා වූ ජාතික සභාවේ වාර්ෂික වාර්තා සහ 2020 වර්ෂය සඳහා ආයුර්වේද වෛද්‍ය සභාවේ වාර්ෂික වාර්තා මම ඉදිරිපත් කරමි. මෙම වාර්තා සෞඛ්‍ය කටයුතු පිළිබඳ අමාත්‍යාංශයේ උපදේශ කාර්ය සභාවට යොමු කළ යුතුයයි මම යෝජනා කරමි. 2019 වර්ෂය සඳහා ආයුර්වේද දෙපාර්තමේන්තුවේ කාර්ය සාධන වාර්තා මම ඉදිරිපත් කරමි. ගරු මුදල් අමාත්‍යතුමා ගරු නියෝජ්‍ය කතානායකතුමනි 2019 වර්ෂය සඳහා ශ්‍රී ලංකා අපනයන ණය රක්ෂණ සංස්ථාවේ වාර්ෂික වාර්තාව ඉදිරිපත් කරමි. මේ වාර්තා මුදල් කටයුතු පිළිබඳ අමාත්‍යාංශ උපදේශ කාර්ය සභාවට යොමු කළ යුතුයයි මම යෝජනා කරමි. ගරු ප්‍රවාහන අමාත්‍යතුමා ගරු නියෝජ්‍ය කතානායකතුමනි 203 අධිකාරී වූ මෝටර් වාහන පනත 122 වගන්තියේ යටතේ කොටස සමග කිය යුතු 237 වගන්තිය යටතේ ප්‍රවාහන අමාත්‍යවරය විසින් සාදන ලදුව 2020 ඔක්තෝබර් 29 දින ඇති අංක 22.51 ඇලෙරා 63 දාන අතිශය ගැසට් පත්‍රය පළ කරන ලද නියෝග මම ඉදිරිපත් කරමි. මෙම නියෝග ප්‍රවාහන කටයුතු පිළිබඳ අමාත්‍යාංශ උපදේශ කාර්ය සභාව වෙත යොමු කළ යුතුයයි යෝජනා කරමි. ස්තුතියි. කාර්ක සභා වාර්තා පිළිගැනීම විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශ කාර්ක සභාවේ වාර්තාව එම කාර්ක සභාවේ සභාපති ගරු මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමා විසින් පිළිගැනීම. ගරු නියෝජ්‍ය කතානායකතුමනි විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාව වෙත යොමු කරන ලද ත්‍රස්තවාදයේ වැළැක්වීමේ තාවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත සම්බන්ධයෙන් වූ එකී කාර්ක සභාවේ වාර්තාව මම ඉදිරිපත් කරමි. ඉඩම් කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාවේ වාර්තාව එම කාර්ක සභාවේ සභාපති ගරු එස්.එම්. චන්ද්‍රසේන මහතා විසින් පිළිගැනීම. ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඉඩම් කටයුතු පිළිබඳ අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාව වෙත යොමු කරන ලද 464 වන අධිකාරී වූ ඉඩම් සංවර්ධන ආඥා පනත යටතේ නියෝග සම්බන්ධයෙන් වූ එකී කාර්ක සභාවේ වාර්තාව මම ඉදිරිපත් කරමි. ඔව් රනිල් වික්‍රමසිංහ මැතිතුමා මහජන පෙත්සම් වලට අපිට පොරොන්දු වුණා මේ සභාවේදී IMF සම්පූර්ණ වාර්තාව ලබලා දෙනවා කියලා කීප වතාවක්ම. දැන් හෙට ජනාධිපතිතුමාගේ අපි කැඳවලා තියෙනවා සාකච්ඡාවකට. ඒ වගේ මේ වැඩ කටයුතු කරන්න තියෙනවා. ඉතින් අද වෙනකන් මේ වාර්තාව මුදල් අමාත්‍යාංශය මෙහාට ඉදිරිපත් කළා නැහැ. ඉතින් ඒ ගැන මම කැමතියි මොකද්ද කරන්න කියලා මේක වරප්‍රසාද කඩකිරීමක්. Proceedings in Parliament include all matters and papers connected to proceedings in Parliament. Tomorrow you have a bill on taxation. Then again, I think on Thursday we have some matters relating to financial affairs. Now, how can we discuss? කොහොමද අපි මේක සාකච්ඡා කරන්නේ? රටේ ආර්ථික තත්ත්වය දන්නේ නැතුව. ඒ වගේම අපිට මේ ඉදිරිපත් කළා නැහැ අපේ මේ මහජන මුදල් කාර්ක සභාවට. ඒ නිසා මම මෙතන වරප්‍රසාද ප්‍රශ්නයක් මතු කරනවා. මම හිතන්නේ මෙතනදී අපි නියෝග දෙන්න ඕනේ මහ බැංකුවේ අධිපති ඇතුළු මූල්‍ය මණ්ඩලයටත් ඒ වගේම මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාටත් මේක ඉදිරිපත් කරන්න කියලා. අද මේක සාකච්ඡා කරන්න බැරි නිසා මේ වැදගත් කාරණේ තියෙන නිසා කතානායකතුමා එක්ක සාකච්ඡා කරලා අපි මේක ඊළඟ සතියේ වරප්‍රසාද ප්‍රශ්නයකට අරගමු. මොකද ඔබතුමා පොරොන්දු වුණායත් මේ අමාත්‍යාංශයෙන් මේක පිට කරන්නේ. ඉතින් ඒක වැඩ කටයුතු කරන්න බෑ. මේක අපිට වරප්‍රසාද ප්‍රශ්නයක් කරන්න වෙනවා. කතානායකතුමනි අපි විශ්වාස කරන්නේ හිටපු අගමැතිතුමා කියන විදිහට වරප්‍රසාද ප්‍රශ්නයක් කියලා. But what he wants is for us to table, the finance minister to table it in parliament, which we have agreed. Then article 4.1 යටතේ තිබෙන වාර්තාව පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න මුදල් අමාත්‍යාංශයට දන්වලා තියෙනවා. ඔවුන්ගේ එකඟතාවයක් තියෙනවා. ඒකට යම් කිසි පනතක් ඊට පෙර ආතුව විවාදය කරන්න බෑ කියනවා නම් ඒක
පිළිබඳ ගරු කතානායකතුමාගේ තීරණයක් ප්‍රකාශයට පත් කරන්න පුළුවන්. එහෙම නැතුව ඔබතුමා ඉල්ලන වාර්තාව අපි ඉදිරිපත් කළා නැහැ අපි ඉදිරිපත් කරනවා. It's available to the whole world. But Honorable former Prime Minister wants the specific document to be presented. So we have agreed. We will proceed. ඔව් කිරියල් මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඔබතුමා දන්න මුදල් බලය තියෙන පාර්ලිමේන්තුවට දැන් මුදල් නැමැතිතුමා දැන් ඉන්දියාව ගිහිල්ලා විශාල නායකන්දරාවක් අරන් තිනවා අපි දන්නේ නැහැ මොනවා අස්සම් කෙරුවද කියලා. ඒකට වරායත් දීලා තියෙනවා තෙල් ටැංකි දීලා තියෙනවා. දෙන්න පුළුවන් හැමදේම දීලා මේ අපේ රටේ මිනිස්සුන්ට කන්න දෙන්න දැන් ණය ගන්නවා. ඉතින් පාර්ලිමේන්තුව දැනගන්න බෑ මේ කටයුතු මෙව රහසිගතව කරන්න පුළුවන්ද? Can you do this in secret? මාස 3කට පාර්ලිමේන්තුවේ ඇවිල්ලා නැහැ. අපි අලුත් විවාදයකට නොයා මේක නවතුම් දවසේ. අර කතානායකතුමනි ඔබතුමා අපේ අයිතිවාසිකම අප we are in the dark. අපි ඉන්නේ කරවලේ අපි දන්නේ මෙයා මොනවා කරනවද කියලා. හොඳයි අපි අවධානය කරනවද කියලා අපි දන්නේ මාස 3 පාර්ලිමේන්තුවට ඇවිල්ලා නැහැ. ඒතකොට ඉන්දියාවේ ගියා. මොනවා පොරොන්දු වුණාද මොනවා අස්සන් කිරුවද වරායත් දුන්නා කියලා ආරංචි. තෙල් ටැංකි දුන්නයි කියලා ආරංචි. හොඳයි. ඒතකොට හැම එකම දීලා. රනිල් වික්‍රමසිංහ මැතිතුමා. කතා කරන්න. රනිල් වික්‍රමසිංහ මැතිතුමා. නියෝජ්‍ය කතානායකතුමනි විශේෂයෙන්ම අර රනිල් වික්‍රමසිංහ මැතිතුමා කතා කරනවා. ඔබට මට දෙන්න. දැනට මේ කාලෙම සිදු කරේ පාකිස්තානයේ වාර්තාව දැන් ලැබිලා තියෙනවා. පාකිස්තානයේ වාර්තාවේ පිටු 32ක් තියෙනවා ඒ විග්‍රහය ගැන. ඒත් පිටු 100ක් තියෙනවා දත්ත එක්ක. ඒ දත්ත තමයි වැදගත් මේක අපිට වැඩ කටයුතු කරන්න. ඒ වගේම විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා කව ඉන්දියාවෙන් ලබාගත් ආධාර ගැන අපි ඔක්කොම මේ ගැන මම හිතන්නේ මුදල් මේ විදේශ කටයුතු ඇමතුම අපි ඔක්කොම මේ ගැන කතා කළා. මේක විශේෂයි. පළවෙනි වතාවට ඉන්දියාව මෙහෙම උදව් කරලා තියෙන්නේ. මේක එක එක කතා යනවා රටේ. ඒ නිසා මම හිතන්නේ වගකීමක් තියෙනවා විදේශ ඇමතුමා නැත්තම් මුදල් ඇමතුමාට මේ ගැන පැහැදිලි කරන්න. මම හිතන්නේ අපි වාසනාවන්තයි මෙහෙම මුදල් තොගයක් අපිට මේ අමාරු කාලේ ලැබුණේ ගැන. ඒක විස්තර කරන යුතුයකමක් තියෙනවා ආණ්ඩුවට ඒ ගැන විශේෂයෙන්ම ප්‍රකාශ කරන්න. ඒ වගේම බංග්ලාදේශයටත් මගේ ස්තුතිය මම මෙතන ප්‍රකාශ කරනවා. කිරියල් මැතිතුමා අවසන් කරන්න. කිරියල් මැතිතුමා. point of order. ඔව් කතා කරන්න. අපේ රටේ නිදහස ලැබිච්ච ඉඳලා විවිධ ආණ්ඩු බලයට පත් වුණා. කිසිම ආණ්ඩුවක් ඉන්දියාවෙන් කන්න ණයට ගත්තේ නැහැ. හොඳයි නිමා කරන්න. කෑමට. ඔව්. ඔබට කිව්වා ඒ කාරණාව. එතකොට නිමා කරන්න. විජයසිරි මන්ත්‍රීතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමා විශාල නියෝග 121 යටතේ විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිතුමා ප්‍රශ්න කරන කාරණේ ඊටාම සාධාරණයි. මොකද 121 යටතේ ඒක බාරගත්ත රජය සියලු වාර්තා සභාගත කරන ගරු කතානායකතුමා ඒක පැහැදිලි රීති ප්‍රශ්නයක් නෑ නේද? ගරු කතානායකතුමනි විශේෂයෙන්ම අපේ රටේ මේ මුදල් ගැන කතා කරන වෙලාවේ අපේ ඉඩකඩම් ගැන කතා කරන වෙලාව අපි සම්පත් ගැන කතා කරන ඊයේ පෙරේදා කැබිනට් පත්‍රිකාවක් නිකුත් කරලා තියෙනවා ඩොලර් මිලියන 29කට අපේ අහස විකුණන්න. අපේ අහස අපේ අවකාශය ඩොලර් මිලියන 20කට විකුණන්න. මේ රටේ සම්පත් විකුණලා දැන් අහසත් විකුණ දාන්න පත් වෙලා. ඒ නිසා ගරු මූලාශ්‍රයේ ඔබතුමා මුදල් ඇමතුමා මේ පාර්ලිමේන්තුවට ගිහලා මේ වගේ ප්‍රශ්න කරන්න අපිට අවස්ථාවක් දෙන්න. අද විකුණන්න දෙන්නේ අහස. ගරු නියෝජ්‍ය කතානායකතුමනි රටේ ජනතාව කියනවා පාර්ලිමේන්තුවට තමයි මූල්‍ය බලය තියෙන්නේ කියලා. දැන් බන්දුල ගුණවර්ධන ඇමතුමා කිව්වා මේ සල්ලි ප්‍රින්ට් කරගෙන නතර කරන්න කියලා. දැන් මුදල් ඇමතුමා ගිහිල්ලා ඉන්දියාවෙන් ගතපට කිනා ඊයේ චීනා තානාපතිතුමා නියෝජ්‍ය කතා බොහොම ස්තුතියි නියෝජ්‍ය කතාන මම ඇත්තටම මේ වරප්‍රසාද ප්‍රශ්න ඔබතුමාගෙන් වගන්තිය අංකෙත් කියලා ඉල්ලුවේ. එතකොට දැන් අපි ඉල්ලන්නේ IMF එක දීපු වාර්තාව. එතකොට දැන් සර්වපාක්ෂික සමුළු කැඳවලා මේ වගේ බොරුවක් කරන්න නෙමෙයි හදන්නේ. දැන් දීපු වාර්තාව නොදී සර්වපාක්ෂික සමුළු කැඳවලා මේ අපිව නන්නත්තර කරන්න හදන්නේ මේ රටේ බොරුවක් කරලා. ඔව් සෑමසිංහ මන්ත්‍රීතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමා කීප සැරයක්ම මේ IMF වාර්තාව සම්බන්ධයෙන් මේ සභාව තුළ මතු කරා. ඒ වගේම අපි රජය හැටියට IMF වාර්තාව පබ්ලිෂ් කරපු වහාම ඒක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න අපි එකඟතාවය පළ කරලා තියෙනවා. හැබැයි නිල වශයෙන් තාම මුදල් අමාත්‍යාංශයට IMF එකේ වාර්තාව ලබා දීලා නැහැ. එතකොට ඒ වාර්තාව ලබා දුන් වහාම අපි පාර්ලිමේන්තුවට ඒ වාර්තාව ඉදිරිපත් කරනවා ගරු නියෝජක. හොඳයි බොහොම ස්තුතියි. මහජන පෙත්සම් පිළිගැන්වීම ගරු ඉන්දික අනුරුද්ධ හේරත් මන්ත්‍රීතුමා අමතිතුමා මහජන පෙත්සම් ගරු ඉරාන් වික්‍රමරත්න මන්ත්‍රීතුමා
රනිල් වික්‍රමසිංහ මැතිතුමා නිමා කරන්න. අපිට කොපි දෙකක් ලබලා දීලා තියෙනවා මහ බැංකුවේ අධිපතිටයි මුදල් අමාත්‍යාංශයේ ලේකම්ට. දැන් පාකිස්තානයේ වාර්තාව IMF වෙබ් අඩවියට දාන්න ඉඩ දීලා තියෙනවා. ඒ ඉඩ දුන්නොත් ඇති එතනින් අපිට ලබා ගන්න පුළුවන්. හොඳයි රජයේ පැහැදිලි පිටුරක් දුන්නා. වෙබ් අඩවිය දාන්න ඉඩ දෙන්න. අපි මහජන පෙස්සම් ඉරාන් වික්‍රමරත්න මැතිතුමා ඔබතුමා මහජන පෙස්සම් පිළිගන්නවද? ඔව් ඉන්දික අනුරුද්ධ මැතිතුමා ඔබ පටන් ගන්න. ගරු කතානායකතුමනි කටුඇල්ලේගම තොටිල්ල ගහවත්ත අංක 244A එක දරණ ස්ථානයෙහි පදිංචි RP තිලකරත්න මහතාගෙන් ලැබුණු පෙස්සම මම පිළිගන්නවා. ගරු ඉරාන් වික්‍රමරත්න මැතිතුමා. ගරු කතානායකතුමනි පිළියන්දල මකුළුදුව ප්‍රියමාවත අංක 53 ඉල හැර 10 දරණ ස්ථානයෙහි පදිංචි WWSSN පෙරේරා මහතා සහ වෙනත් 7 දෙනෙකුගෙන් ලැබුණු පෙත්සම් පිළිගන්වමි. ගරු ගෝවින්දන් කරුණාකරන් මහතා. Honorable Deputy Speaker, I present the petition received from Mr. T. Shanmugalingam of Varnamadu, the Tambalagama. ගරු මුදිතා ප්‍රියශාන්ති මහත්මිය. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ටක්වාන මැදගංගොඩ යන ලිපිනේ පදිංචි MG රෝෂන් ඉන්දික ගමගේ මහතාගෙන් ලැබුණු පෙත්සම මම පිළිගන්වමි. පෙත්සම් මහජන පෙත්සම් පිළිබඳ කාරක සභාවට යොමු කරනු ලැබේ. වාචික පිළිතුරු අපේක්ෂිත ප්‍රශ්න ප්‍රශ්නාංක 1 ගරු ගායන්ත කරුණාතිලක මහතා. අනව නියෝජ්‍ය කතානායකතුමනි. කුෂිකර්ම අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි සති දෙකක කාලයක් ඉල්ලා සිටිනවා. ප්‍රශ්නාංක 2 ගරු බුද්ධික පතිරණ මහතා. ප්‍රශ්නාංක 3 ගරු හේෂා විතානගේ මහතා. ආනෝ ගරු කතානායකතුමනි නියෝජ්‍ය කතානායකතුමා. ප්‍රවාහන අමාත්‍යතුමා. ප්‍රවාහන අමාත්‍යතුමා. ප්‍රවාහන අමාත්‍යතුමා. ප්‍රශ්නාංක 3 මෝටර් වාහන පනතේ 122 ස්ට්‍රෝක් 122 ආ වගන්තිය සහ 7 ආ කොටස සමග කියවිය යුතු 237 වගන්තිය යටතේ ප්‍රවාහන අමාත්‍යවරය විසින් සාධන ලදුව 2021 ඔක්තෝබර් 29 දිනදී අංක 22.51 ඇල ඉරක් 63 දරන අතිවිශේෂ ගැසට් පත්‍රය පළ කරන ලද නියෝග මම ඉදිරිපත් කරමි. මෙම නියෝග ප්‍රවාහන කටයුතු පිළිබඳව අමාත්‍යාංශීය උපදේශක කාර්ක සභාව වෙත යොමු කළ යුතුයයි යෝජනා කරමි. ඇමතිතුමා. ඔබතුමා අතුරු ප්‍රශ්න උත්තරේ වෙන එකක් දුන්නා එතුමා පනතක් කිව්වේ නෑ කියන්න. ප්‍රශ්නාංක 3 ඇමතිතුමා. පළවෙනි එක නේද? ප්‍රශ්නාංක 3 බලංගොඩ එක නේද? ඔව් බලංගොඩ. ඒකේ බලංගොඩ සිට ගුරුබැල දක්වා මැදකන්ද හෙළවත් යන මාර්ග දිනකට ක්‍රියාත්මක කරනු ලබන මාර්ග ගමන් වාර සංඛ්‍යාව බලංගොඩ සිට මැද්දේකන්ද 10යි බලංගොඩ සිට ගුරු බැවිල 8යි බලංගොඩ සිට හෙළවත්ත දැනට ධාවනය කරන්නේ නැහැ. ඒකට හේතුව මාර්ගයේ ප්‍රතිසංස්කරණ කටයුතු කරන නිසා කියලා දැනුම් දීලා තියෙනවා මන්තුමා. අතුරු ප්‍රශ්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි මගේ පළවෙනි අතුරු ප්‍රශ්නය අහනවා. ගරු ඇමතුමා ලබා දීපු පිළිතුරත් එක්ක මම හිතන්නේ පිළිතුරේ සවිස්තරාත්මක සඳහන් වුණත් යම් උත්තරයක් ලැබුණා. ගරු ඇමතුමනි මම මේ වෙලාවේ ඔබතුමාට පැහැදිලි කරන්න උත්සාහ කරන ඔබතුමාගේ උත්තරය ලබා ගන්න උත්සාහ කරන මේ වෙනකොට ඔබතුමාලා CTB එකේ තියෙන සෙට් ටික භාවිතා කරමින් පෞද්ගලික අංශයට ඉන්ධන නිකුත් කරනවා කියන කාරණාවක් කරා මම දන්නේ ඒක රට පුරා ක්‍රියාත්මක වෙනවාද කියලා ඔබතුමා සඳහන් කරන්න. මේකත් එක හේතුවක් වෙලා තියෙනවා සමහර CTB බස් ඒ කියන්නේ කෙටි ගමන් වාර යන බස් අතර නතර කරලා අත්‍යවශ්‍ය ගමන් වාර යනවා. දැන් මේ පාසල් දරුවන්ට එකපාරක් ඇත්ත මේ අනිත් පාරවල ගමන් වාර ගන්න අඩු කරනවා. ඒ කියන්නේ පාසල් වෙලාවට යනවා ආයි පාසල් අරින වෙලාවට යනවා. දැන් මේ ගුරු බැවිලා ගම රාවණාකන්ද මේ වගේ අති දුෂ්කර ප්‍රදේශ මම හිතන්නේ
අවසානයේ බලංගොඩ මැතිවරණ කොට්ටාසයේ තියෙන අති දුෂ්කර ප්‍රදේශවල අද ගමනාන්ත රාශියක් නතර වෙලා තියෙනවා. ඒක තහවුරු කරනවා මේ CTB එකේ නිලධාරීන්ගේ අහුවම. ඉතින් මම ඔබතුමාගේ අහනවා මේක රට පුරාම තියෙන තත්ත්වයක්. ඇමිලි පිටියෙත් මේක වෙනවා. ඔබතුමා මේකට විකල්පයක් ගන්න මොකද පෞද්ගලික බස් රථවල තියෙන ප්‍රශ්නේ රජයේ ප්‍රශ්නයක්. නමුත් CTB බස් රථ ටික ධාවනීය වෙච්ච එක ධාවන නතර කිරීම වළක්වන්න මොකද්ද ගන්න පියවර කියලා දැනගන්න කැමතියි. ගරු මන්තුමා ඔබතුමා කියපු පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ එහෙම එකක් වෙන්නේ නැහැ. මොකද අපි අනිවාර්යෙන්ම පහුවදාට ලංගම බස් රථවලට ඇති වෙන්න ඉන්ධන තියාගෙන තමයි අමතර ටික තමයි පෞද්ගලික බස් රථවලට සපයන්නේ. අපි දෙකම ඇනවුම් කරනවා. එතකොට වැඩිපුර ආවොත් විතරයි අපි පෞද්ගලික අංශයට සපයන්නේ, නැත්නම් අපේ රථවල ඒවා සපයන්නේ නැහැ. නිසා ගමන් වාරයක් නතර වෙලා නැහැ. හැබැයි ඔබතුමා කියන කාරණේ යම්තාක් දුරකට ඔබතුමාලා දන්නවා ලංගමත් අපි ඉලක්ක එයාට ලබලා දීලා තියෙනවා. පවතින තත්ත්වයක් සමග අයවැයෙන් බැලුවත් අපේ මිලියන 4000ක විතර මුදලක් අඩු කෙරිලා තියෙනවා පවතින ආර්ථික තත්ත්වෙත් එක්ක. ඒතකොට මේකත් එක්ක අනාර්ථික මාර්ග වලට ගෙවන මුදල් ප්‍රමාණයෙන් යම් මුදල් ප්‍රමාණයක් අඩු වෙලා තියෙන නිසාත් ඒ වගේම විශේෂයෙන්ම ඩිපෝ අපි ඉලක්කයක් දීලා තියෙනවා එයා ලාභ ලබන්න ඕනේ කියන කාරණේ. ඒ නිසා අපි සමහරක් වෙලාවට අත්‍යවශ්‍ය නොවන අවස්ථාවලදී ඔබතුමාගේ වගේ පාසල් ගමන් වාර, රාජකාරී ගමන් වාර, අන්තිම බස් රථය මේවා අපි අනිවාර්ය කරලා තියෙනවා. නමුත් අපි සුළු අවසරයක් දීලා තියෙනවා නැවත හිතලා බලන්න ආදායම ඊටාම අඩු වෙලාවෙ ධාවනය කළ යුතුයිද නැද්ද කියන කාරණේ හොයලා බලන්න අපි අවසර දීලා තියෙනවා. ඒ නිසා ඔබතුමා කියන කාරණේ සමහරක් මාර්ගවල අර අපි නිතරම දුවනවා දැකපු අපි පුරුදු වෙලා තියෙන්නේ CTB එකේ බස් රථ උදේ ඉඳන් රැ වෙනකන් දුවනවා දැකලා කවුරුත් නොහිටියත් එක්කෙනෙක් හිටියත් යනවා. හැමදාම මේක කරගෙන යන්න අමාරු තත්වයක් තියෙනවා. නමුත් එහෙමයි කියලා අපි දුෂ්කර මාර්ගවල ධාවනය නතර කරන්නේ නැහැ. නමුත් යම් විදියක පාලනයක් අපිට කරන්න සිද්ධ වෙනවා. අතුරු ප්‍රශ්න දෙක. මගේ දෙවෙනි අතුරු ප්‍රශ්නේ ගරු නියෝජක කතානායකතුමනි අපේ ලංගම බස් රථ මගින් ලබා දෙන සේවාව මම හිතන්නේ ඉතිහාසයේ කවදාවත් ලාභ ලබන තැනකට ගෙන්න බෑ. මේක සේවාවක්නේ. ඒක ඔබතුමා කියන විදිහට ඔය ගම්මානවල ඔබ ලබා දෙන සේවාව තුලින් ලාභයක් ලබන්න බෑ. නමුත් අපිට මහ ජනතාවට ලබා දෙන සේවාවක්. ඒ නිසා ගරු ඇමතුමනි මම දැනගන්න කැමතියි දැන් ඔබතුමාලා තෙල් වැඩිවීම හරහා බස් රථ මිල විශාල බස් ගාස්තු විශාල වශයෙන් වැඩි කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඔබතුමා දක්ෂයෙක් විදිහට මම දකිනවා අර ගැමුණු විජේරත්න මහත්තයම හිමින් සැරේ සාක්කුවට දාගෙන ඒක පොඩ්ඩක් මේ කළමනාකරණය කරගෙන තියෙනවා. කෙසේ හෝ මේක අපේ ඔය කියන ප්‍රදේශවල අපේ ප්‍රදේශවල අහිංසක ජනතාව තේ දැල්ලක් කඩාගෙන එදා වේල හොයාගෙන මිනිස්සුන්ට තමන්ගේ දරුවා ඉස්කෝලේට යවන්න බැරි තත්වයකට පත් වෙලා තියෙනවා. මම දැනගන්න කැමති මේ තියෙන අර්බුදය හැම අපි දන්නවා මේ අර්බුදය ඉවර වෙන්නේ නැහැ. දැන් තෙල් අර්බුදය මෙතුමා දින කිව්වා මාස ගණන් තිස්සේ හෙට ඉවරයි අනිත් ඉවරයි කියලා මොන කෙහෙල් මලද හැමදාම තෙල් අපිටවත් තෙල් ටිකක් ගන්න බෑ. මන්තිල වෙච්ච වැරදින්ද අපිට ගිහිල්ලා පොලිමේ හිටියත් ඌ කියනවා ඔබතුමාලා කරන වැඩේ හින්දා. ඉතින් අපිට හැමතුමාගේ ඩ්‍රයිවර්ලට ලේකම්ලට කියලා තෙල් ගෙන්න ගන්නත් බෑ. අපි දුක් විඳිනවා තෙල් ටික ගහන්න ගිහිල්ලා. ඒ නිසා ඒ කියන පට්ටපල් බරුවාගෙන ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා මේ අහිංසක මිනිස්සුන්ට පාසල් දරුවන්ටවත් පාසල් බස් රථ ටිකටවත් යම් කිසි සහනයක් දෙන්න වැඩසටහනක් තියනවද ඔබතුමා කියලා දැනගන්න කැමතියි. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ ධාවනය කරන්න කියන එකද නැත්නම් ගාස්තුවෙන් සහනයක් දෙන්න කියන්නේ? තමයි දැන් බස් ගාස්තු වැඩි වුණාට පස්සේ ගෙවා ගන්න බැරි වෙනවනේ ඇමතුමා. ඒතර ඒ සහනය සාමාන්‍ය ජනතාවට ලබා දෙන්න පුළුවන් ක්‍රමවේදයක් ආණ්ඩුවේ නැද්ද කියලා? අපි දැන් සිසු සැරිය ක්‍රියාත්මක කරනවා. එතකොට අපේ සිසු සැරියත් ඒකෙන් ඔබතුමා දන්නවා පර්සන්ටේජ් එක අඩුවෙන් ධාවනය කරන්නේ. එතකොට ඊගාවට බස් ගාස්තු ඔබතුමා වගේ අපි ඩීසල් වලට සාපේක්ෂව වැඩි කරුවා නම් ඔබතුමා කියන විදිහට විශාල ගානකින් වැඩි කරන්න. නමුත් අපි අවම ගානකින් තමයි වැඩි කරලා තියෙන්නේ. ඒ කෙසේ වෙතත් ඒ සීසන් එක ලබලා දෙන එක ඒ වගේම සිසු සැරිය ක්‍රියාත්මකයි. ඔබතුමාලත් කොහේ හරි කියනවා නම් අපි කොච්චර මේක බැලුවත් කොහේ හරි මාර්ගයක් තියෙන්න පුළුවන් අපිටත් පේන්නේ නැතුව පාසල් වෙලාවේ ධාවනය නොකරන. ඉතින් එහෙම එකක් අපිට කිව්වොත් අපි ඒක නිවැරදි කරන්නම්. හැබැයි අපි අනිවාර්යයෙන්ම උපදෙස් දීලා තියෙනවා. අනිවාර්යයෙන්ම පාසල් ගමන් වාර, රාජකාරී වේලාවන් සහ අවසාන ගමන් වාර අනිවාර්යයෙන්ම ලාභ හෝ පාඩු පිට ධාවනය කරන්න අවශ්‍යයි කියන කාරණේ. අපිට දැනට දිය හැක්කේ මෙවැනි සහනයක් තමයි. ඊට එහා සහනයකට යෑම දැනට පුළුවන්කමක් නැහැ. නමුත් ඉදිරියේදී අපිට බලන්න පුළුවන් ඉන්ධන මිලෙත් වෙනසක් තිබුණොත් මොකක් හරි කරන්න පුළුවන්. අමතුමා කැමති නම් තාම කෙටියෙන් අහන්න. ප්‍රශ්න දෙකම අහුවා. දැන් රජයෙන් අනාර්ථික මාර්ග කියලා කියන්නේ ඒ නිසි සැරිය සිසු සැරිය එහෙම කියලා බිලියන 11ක් සෑම වර්ෂයකම දෙනවා.
උත්තරේ දෙන්නේ මේ ඔබතුමා කිව්වා වගේ එක්කෙනෙක් ගියත් ඒ බස් එක යන්න හින්දා තමයි එහෙම දෙන්නේ. ඒක මේ පාර ආණ්ඩුවෙන් දීලා නැද්ද? ඒක හින්දාද මෙහෙම බස් නවතින්න වෙලා තියෙන්නේ කියන එක. එක අපේ හිටපු ඇමතුමා ඔබතුමා දන්නවා හිටපු ඇමතුමා හැටියට හැම අමාත්‍යංශකින් අයවැයෙන් යම් මුදල් කප්පාදුවක් කෙරලා තියෙනවා. ඒක රහසක් නෙමෙයි ඔබතුමාලා දැක්කනේ. ඒක ඒ නිසා ඒ වගේම ප්‍රවාහන අමාත්‍යංශයෙන්ුත් යම් කප්පාදුවක් සිද්ධ වෙලා තියෙනවා. ඒතකොට ඔබතුමාලා දන්නවා ලංගමට මුදල් ගෙවන්නේ භාණ්ඩාගාරයෙන් මේවටනේ අනාර්ථික මාර්ග වලට තමයි ගෙවන්නේ. ඒතකොට කැපෙනවා නම් කැපෙන්නෙත් ඒකෙන්. හැබැයි ඒකට අපි විකල්ප ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. හැබැයි ඔබතුමා කිව්වා වගේ අර හේෂාමන්තුමා අහපු ප්‍රශ්නෙට මේ අනාර්ථික මාර්ග වලට අපිට මුදල් කැපෙනකොට කොහෙන් හරි අපි ලාභ ලබන එක ගැන වැඩි අවධානයක් යොමු කරන්න වෙනවා. මේක තමයි මතක. හැබැයි ඒ කියන්නේ අරව නතර කරන එක නෙමෙයි. හොඳයි. ඔබතුමාට ස්තුතියි. ප්‍රශ්නාංක 4 ගරු චමින්ද විජේසිරි මහතා. හතරවෙනි ප්‍රශ්න අහනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. පරිසර අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි චමින්ද විජේසිරි මන්ත්‍රීතුමාගේ පළවෙනි ප්‍රශ්නයට පිළිතුර A1 ලංකා මිනරල්ස් ට්‍රෑන්ස් ලිමිටඩ් ආයතනය විසින් දැනුම් දී ඇති පරිදි khaniජ වැලි මෙට්‍රික් ටොන් 85000 අලෙවි කළ දිනය පහත් සඳහන් වේ. ටෙන්ඩරය ප්‍රසිද්ධ කළ දිනය 2026 6/13 විවෘත කළ දිනය 2026 7/28 අලෙවි කළ දිනය ප්‍රදානය කර දිනය 2026 10/28. ඒකේ පිළිතුර 2 එම khaniජ වැලි මිලදී ගැනීම සඳහා ඇදුම් කරන ලද එක් සමාගම් නම ලිපිනය හා ඉදිරිපත් කරන ලද මිල වෙන වශයෙන් පහත් සඳහන් පරිදි වන බව ලංකා මිනරල් සෑන්ඩ්ස් ලිමිටඩ් ආයතනය විසින් දැනුම් දී ඇත. රක්ෂාන ඉම්පෝර්ට් ඇන්ඩ් එක්ස්පෝර්ට් ප්‍රයිවට් ලිමිටඩ් අංක 181 මෝදර වීදිය කොළඹ 15 ඇමරිකන් ඩොලර් 165.2යි. ඔස්මෝසිස් ප්‍රයිවට් ලිමිටඩ් අංක 107.22 බලගල පාර හැඳල වත්තල ඇමරිකන් ඩොලර් 163යි. OSC මැනේජ්මන්ට් ප්‍රයිවට් ලිමිටඩ් අංක 107.22 බලගල පාර හැඳල වත්තල ඇමරිකන් ඩොලර් 146යි. සෙරන්ඩිප් ලොජිස්ටික් වර්ල්ඩ් වයිඩ් ප්‍රයිවට් ලිමිටඩ් අංක 51 ඇලෙක්සැන්ඩ්‍රා ප්‍රදේශ කොළඹ 7 ඇමරිකන් ඩොලර් 130.5යි. එක පිළිතුර 3 ලංකා මිනරල් සෑන්ඩ්ස් ලිමිටඩ් ආයතනය විසින් වාර්තා කර ඇති පරිදි ටෙන්ඩර් කරන ලද මුළු කංජ වැලි ඉල්මනයිට් වරංග මෙට්‍රික් ටොන් 85000ක ප්‍රමාණය ප්‍රදානය කරන ලද්දේ OSC මැනේජ්මන්ට් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය වන අතර ඔවුන්ගේ විස්තර පහත පරිදි වේ. OSC මැනේජ්මන්ට් ප්‍රයිවට් ලිමිටඩ් අංක 107.22 බලගල පාර හැඳල වත්තල. මෙම සමාගම ඉදිරිපත් කරන ලද මිල ගන්න ඇමරිකන් ඩොලර් 146ක් වුවත් පසුව ටෙන්ඩර් කමිටුව විසින් සාකච්ඡා කිරීමෙන් අනතුරු එම මිල ඇමරිකන් ඩොලර් 147 දක්වා වැඩි කර ඇත. පිළිතුර 4 ටෙන්ඩරේ ප්‍රදානය කිරීමේදී ලැබුණු මිල ගණන් ලන්සු ඇගයීම් කමිටුව විසින් ලබා දෙන නිර්දේශ සලකා බලා අමාත්‍ය මණ්ඩල පත් කළ ටෙන්ඩර් කමිටුව CATC මගින් ඒ සම්බන්ධයෙන් ඕර්ගනය නිගමනය අමාත්‍ය මණ්ඩලය වෙත ලබා දී ඇති බවත් ලන්සු සම්බන්ධයෙන් පැන නැගුණු කරුණු මත ප්‍රසම්පාදන අභියාචනා කමිටුව මගින්ද නිර්දේශ ලබා දී ඇති අතර මේ සියලු නිර්දේශ සැලකිල්ලටගෙන කැබිනට් මණ්ඩලය විසින් කංජ වැලි ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 85000ක් මෙට්‍රික් ටොන් 1ක් ඇමරිකානු ඩොලර් 147 බැගින් OSC මැනේජ්මන්ට් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයට අලෙවි කිරීම සඳහා අනුමැතිය ලබා දී ඇති බවත් ලංකා මිනරල් සෑන්ඩ්ස් ලිමිටඩ් විසින් වාර්තා කර ඇත. එම ටෙන්ඩරේදී ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 1ක් සඳහා ඇමරිකානු ඩොලර් 165.20ක ලන්සුවක් ලබා දුන් රක්ෂාන ඉම්පෝර්ට්ස් ඇන්ඩ් එක්ස්පෝර්ට් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ ලන්සු අපකරය වගකීමෙන් තොර අපකරයක් බවට ටෙන්ඩර් මණ්ඩලය මගින් නිගමනය කරන ලද නිසා එම ලන්සුව ප්‍රතික්ෂේප කර ඇති බවද ලංකා මිනරල් සෑන්ඩ්ස් ලිමිටඩ් විසින් වාර්තා කර ඇත. එසේම ලංකා මිනරල් සෑන්ඩ්ස් ලිමිටඩ් විසින් ඉදිරිපත් කර ඇති පරිදි ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 1ක් සඳහා ඇමරිකන් ඩොලර් 163ක ලන්සුවක් ලබා දුන් ඔස්මෝසිස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 5000කට පමණක් ලන්සු ඉදිරිපත් කර තිබූ බැවින් ටෙන්ඩර් නීති රීතිවලට අනුව එම ලන්සුව ප්‍රතික්ෂේප කර ඇති බවද වාර්තා කර ඇත. සෙරන්ඩිප් ලොජිස්ටික් වර්ල්ඩ් වයිඩ් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය මුලදී ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 1ක් සඳහා ඇමරිකන් ඩොලර් 130.50ක ලන්සුවක් ඉදිරිපත් කිරීමෙන් පසුව එම ලන්සුව අනෙකුත් ලන්සුවා සැසඳීමේදී තරඟාරිත්වයෙන් තොර වූ නිසා ඔවුන් විසින්ම එම ලන්සු ඉවත් කර ගන්නා ලද බවත් පසුව මෙම ආයතන ඉල්මනයිට් මෙට්‍රික් ටොන් 1කට ඇමරිකානු ඩොලර් 150කට මිලදී ගත හැකි බව ටෙන්ඩර් මණ්ඩලයට දන්වා ඇති. නමුත් ටෙන්ඩර් නීති රීතිවලට අනුව
ටෙන්ඩර් මණ්ඩලය විසින් මෙම ලන්සුව ප්‍රතික්ෂේප කර ඇති බවත් ලංකා මිනරල් සෑන්ස් ලිමිටඩ් විසින් වාර්තා කර ඇත. ලංකා මිනරල් සෑන්ස් ලිමිටඩ් විසින් වාර්තා කරන ලද ඉහත කරුණු අනුවම ගනුදෙනුවේදී මූල්‍යමය අලාභයක් සිදු වී ඇති බවට නිරීක්ෂණය නොවේ. පිළිතුර පැන නොනැගේ. නියෝජ්‍ය කතානායකතුමනි ස්තුති වෙනවා. සවිස්තර විස්තරයක් ලබා දීම පිළිබඳව ගරු ඇමතුමාට. ගරු ඇමතුමනි මගේ ප්‍රශ්නේ දැන් ඔබතුමා කියන මේ ආයතන ගණනාව විශේෂයෙන්ම මේ khනිජ වැලි මිලදී ආරම් මේ අපනයන කටයුතු සිදු කරනවා. ඒතර අප දැනගන්න ඕනේ කාරණේ තමයි මේ සියලු ආයතනයන් සඳහාම වගකිය යුතු ආයතනයේ හැටියට පරිසර අමාත්‍යාංශයේ මේ සඳහා බලපත්‍ර නිකුත් කිරීමේදී පරිසර වාර්තා අගයමින් මේ කටයුතු සිදු කිරීම සඳහා අවසර ලබා දෙනවා ඇති කියන කාරණේ. ඒතර මේ පරිසර අවසරය ලබා දීම සඳහා විශේෂයෙන්ම අද තියෙන චෝදනාව තමයි ඔබතුමාගේ අමාත්‍යාංශයේ විශාල මුදලක් ගන්නවායි. දැන් උදාහරණයක් ගත්තොත් අපි දැක්ක මාධ්‍ය තුල තියෙනවා කුෂිකර්ම ඇමතිවරයාම කියනවා ඔබතුමාගේ අමාත්‍යාංශයේ ලක්ෂ 300ක් ඉල්ලනවා ව්‍යාපෘති අඩපණ වෙලා තිබෙනවා. ඊසා රට බංකොලොත් වෙලා තියෙනවා. අද මේ රටේ මේ වර්තමාන තත්ත්වයට වගකිය යුත්තේ පරිසර අමාත්‍යාංශය කියන චෝදනාව තමයි කියන්නේ. මොකද ආයෝජනය එන්නේ නැත්තේ ආයෝජන කළ හැකි නැති. නමුත් අපිට දැනෙනවා දැන් මේ ආයතන ගණන දිගින් දිගටම මේ වැඩේ කරලා තිබෙනවා. මේ වැඩේ කිරීම සඳහා මේ කියන මුදල් දීලා ඒ අවසරය අරගෙන කටයුතු කරන. එතකොට අපිට පේන එකක් අත්‍යවශ්‍ය කාරණා. මොකද ගරු කුෂිකර්ම මහත්මයා කියන වගේ රටට ඵලදායී තියෙන කාරණා පසුපසට යනවා. පුද්ගලික ආයතන හරහා කරන සිදුවීම් ටික කරන්න යම් දායකත්වයක් දෙනවා කියන කාරණේ තමයි මේ පිළිතුරෙන් ඔබ ලැබෙන්නේ. මොකද මේ ආයතන මේක නිරන්තරයෙන් කරගෙන යනවා හොඳට කරගෙන යනවා. හැබැයි සමහර කර්මාන්ත වෙන්නේ නැහැ. රටේ විශේෂම කිරි ප්‍රශ්නේ විසඳන්න බැරි වෙලා තියෙනවා ඔබතුමාගේ අවසර නොදීම තුල. ඒ කියන්නේ ලක්ෂ 300 නොදීම තුල. ඉතින් මොකද්ද කරුවේ මතුනේ මේ පරස්පර වැඩපිළිවෙල කියන කාරණේ සභාවට දන්නන්න පුළුවන්. හොඳයි අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි එතුමා මේ ඇහුව ප්‍රශ්නයට තමයි මම පිළිතුරු ලබා දුන්නේ. මොකද මේ ආයතනයට මේ මට අලුතෙන් තමයි මේක ලැබුණේ. මේ මම ඊයේ තමයි මෙතනට ගියෙත් ඒ ලැබුණු පිළිතුරු ලබා දුන්නේ. නමුත් ඔබතුමා කිව්ව කාරණේ කෘෂිකර්ම මාත්‍යතුමා සඳහන් කර කාරණේ සම්බන්ධව මම ඉතාමත් පැහැදිලි පිළිතුරක් දුන්නා. පරිසර අමාත්‍යාංශයේ මේ කටයුතු වලට අවසර පත්‍රයක් නිකුත් කිරීම හෝ මුදල් අය කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. මධ්‍යම පරිසර අධිකාරිය තමයි අනුමැතිය ලබා දෙන්නේ. නමුත් මධ්‍යම පරිසර අධිකාරිය අපිට වාර්තා කරලා තිබෙන ආකාරයට කිසිදු මේ වගේ මුදලක් අය කළත් නැහැ. අපේ අමාත්‍යාංශයට හෝ ඒ ආයතනයට මේ වගේ මුදලක් ඉල්ලූ බවට පැමිණිල්ලක්වත් ලිඛිතව හෝ වාචිකවත් ඉදිරිපත් වෙලා නැහැ. මම කෘෂිකර්ම මැතිතුමත් මෙතන සම්බන්ධ වෙනවා. එතුමත් එක්ක ගිය සතියේ සාකච්ඡාවක් පැවැත්වුවා මේ සියලුම කණ්ඩායම් ගෙනල්ලා. කෘෂිකර්ම මැතිතුමා ඒ වෙලාවේ කිව්වා මෙහෙම මගේ මතක හැටියට අක්කර 700ක වගේ ගොවිපලකට තමයි මේ වාර්තාව ඉල්ලලා තිබුණේ. ඒකෙන් 25ක වගේ ප්‍රමාණයක ගවගාල්ලිදි වෙන බවට ඒ මධ්‍යම පරිසර අධිකාරිය තුල ලියාපදිංචි වූ ආයතන 69ක් තියෙනවා. ඒ 69න් ඕනම එකකින් අරන් දෙන වාර්තාවක් තමයි මේගොල්ලන්ට දෙන්න ඕන. ඉතින් ඒ 69න් එක ආයතනයක් ඉල්ලුවා කියන එක කියන්නේ නමුත් අද වෙනකන් අපි දැන් මම අදත් කිව්වා තවමත් ඒ පිළිබඳව කිසිම පැමිණිල්ලක් ඒ ආයතනයෙන් ඉදිරිපත් වෙලා නැහැ. දැන් ඒ ආයතනය අපි කැඳවනවා. එහෙම මුදලක් ඉල්ලලා තියෙනවද කියලා ඒ අය තහවුරු කරත් අනිවාර්යයෙන්ම අපිට දැනගන්න තියෙන මේ විශ්වවිද්‍යාලයක රජයේ විශ්වවිද්‍යාලයකින් ඒ වගේ මුදලක් ඉල්ලුවා කියලා එහෙම වුණොත් අපි ඒ අය බ්ලැක් ලිස්ට් කරනවා. අසාදු ලේඛනයට ඇතුල් කරනවා. මධ්‍යම පරිසර අධිකාරිය වගේ මුදල් අය කිරීමක් කරන්නේ ඊටම සුළු මුදලක් තමයි මධ්‍යම පරිසර අධිකාරිය අය කරන්නේ. හොඳයි. දෙවැනි අතුරු ප්‍රශ්නය. ගරු ඇමතුමා මෙහෙමයි ඇමතිවරු දෙන්නගේ ගැටලුව සහ බොරු කීම නෙමෙයි අදාළ වෙන්නේ. මොකද රටට දැන් තිබෙන තත්ත්වයේ බරපතල ප්‍රශ්නයක්. එතකොට මේ දියර කිරි විසඳීම සඳහා බාධාව තිබෙන්නේ මධ්‍යම පරිසර අධිකාරිය. කියන්නේ මධ්‍යම පරිසර අධිකාරියේ තියෙන්නේ කෘෂිකර්ම ඇමතුමාගේ වගේ ඔබතුමාගේ අමාත්‍යාංශය යටතේ. ඒ වගකීම ඔබතුමාට දරන්න වෙනවා. ඒ බැහැර කිරීම කරන්න වෙන්නේ නැහැ ගරු ඇමතුමාට. මොකද මේ මධ්‍යම පරිසර අධිකාරිය ඒ සඳහා කටයුතු කරලා තියෙන කාර්යය. මොකද ඉතා වගකිය යුතු ඇමතිවරයෙක් මේ ප්‍රකාශය කරන්නේ. දැන් ඉන්නවා පාර්ලිමේන්තුව තුළ. එතුමා දෙවෙනි වත ගතපු මාධ්‍ය සාකච්ඡාව තුලත් කිව්වා ඔබතුමාත් ඒ සාකච්ඡාව තුළ වාඩි වෙලා හිටියා ඔබතුමා නොදන්නවා නෙවෙයි කියලා. අපිට තියෙන ප්‍රශ්නේ මෙහෙමයි. දැන් මේ ඩොලර් අර්බුදය හරහා දරුවන්ට කිරිපිටි ටික ගන්න විදිහක් නැහැ. හැබැයි ඒක සඳහා කරන්න යන ඔබතුමාලාගේ විකල්ප වැඩ පිළිවෙලත් අසාර්ථකයි මේ කබෑදීම තුල.
මේ කබෑදීම තුළ. ඒ නිසා මේ කබෑදීමේ අවසාන ප්‍රතිඵලයේ පීඩනය වෙන්නේ මේ දුක් විඳින ජනතාව. ඒ ජනතාව මහපාරේ ගහලා එළවන එක සාධාරණ කරුණ නියෝජ්‍ය කතානායකතුමා. දැක්ක ආණ්ඩු පක්ෂයේ ඇමතිවරයෙකුටත් ගහලා තිබුණා ගෑස් සිලින්ඩර්. ඉතින් මේ පීඩනය පිට වෙන්නේ එක පැත්තකින් ආණ්ඩු ලබා ගැනීම සහ බලය ලබා ගැනීමෙන් ආණ්ඩුව ඇතුලේ තියෙන බෙදීම. ඒක නිවැරදි කළා රටේ ජනතාවට මේ බෙදීම පාවිච්චි කරලා රටේ ජනතාව දුක් විඳින්න දෙන්න එපා. දැන් විදුලි බල අමාත්‍යාංශයත් ඕක කරා. බල ශක්තිය අර්බුදයේත් ඕක කරා. ඒ නිසා මම හිතන්නේ ආණ්ඩුවේ තිබෙන ප්‍රශ්න නිසා රටේ ජනතාව දුක් විඳිනවා. ඒ නිසා මේකට විසඳුමක් හොයා ගන්න දෙන්න එක වෙනසක කතා කරලා කරු. හොඳයි අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේක මේ ප්‍රශ්නේ විසඳලා තියෙන්නේ. ගිය සතියේ මැමතුමත් එක්ක කරපු සාකච්ඡාවේදී එතුමා මේ මම හිතන්නේ එතුමාත් සම්බන්ධ වුණා ඒක තහවුරු කරයි කියලා මම විශ්වාස කරනවා. මේ අපේ අමාත්‍යංශය හෝ මධ්‍යම පරිසර අධිකාරිය මේ මුදල් අය කිරීමක් කරන්නේ නැහැ. මධ්‍යම පරිසර අධිකාරියේ ලියාපදිංචි වූ ආයතන 69ක් තියෙනවා. එයින් ආයතනයකින් මොකද අපිට හදන්න බෑ පරිසර වාර්තා. මම සතුටු වෙනවා ඔබතුමා කිව් කාරණය සම්බන්ධව. ඔබතුමා කියනවා නම් අපිට කෙලින්ම මේ වාර්තාවක් නැතුව පරිසර වාර්තාවක් නැතුව දෙන්න කියලා අපිට මේ පාර්ලිමේන්තුවේ යෝජනාවක් හෝ සම්මත කරලා දෙනකොට මම හෙටම දෙන්න කැමතියි මේක. සත පහක්වත් අය කරන්න ඕනේ. මොකද ඔබතුමාලම තමයි ඊළඟ දවසේ කියන්නේ මේකට පරිසර වාර්තාවක් තියෙනවද කියලා. පරිසර වාර්තාව හදන්නේ අපි නෙමෙයි. පරිසර වාර්තාවක් හදන්න අපිට බෑ බලපත්‍රය දෙන ආයතනයේ විදියට. පරිසර වාර්තාවක් හදන්න ඕන ඒ ඉල්ලුම් කරුම කැමති ආයතනයකට කියලා හදවල දෙන එකක් කරන්න. අපේ ෆෝමැට් එකක් දෙන එක විතරයි කරන්න. කුෂිකාර අමාත්‍යතුමා. කුෂිකාර අමාත්‍යතුමා. ගරු සභාපතිතුමනි ගරු ඇමතුමාගේ අවසරය මත මම මේකට ඊයේ එතුමා මට උපාධියකුත් දුන්නා. ඒ නිසා මේක පොඩ්ඩක් පැහැදිලි කරන එක හොඳයි. ගරු කතා මුලසනේ සභාපතිතුමනි අපේ අමාත්‍යාංශ යටතේ තියෙන සත්ව නිෂ්පාදන දෙපාර්තමේන්තුව යටතේ අපි කිරිවලින් ස්වයං පෝෂණය කිරීමේ ජාතික වැඩසටහන යටතේ මහා පරිමාණ ගොවිපළවල් 5ක් සඳහා ටෙන්ඩර් කැඳෙව්වා. එතෙන්දී සියලුම ආයෝජකයන් දේශීය ආයෝජකයන් බිලියන 2-3 වියදම් කරලා සතුන් ගෙනීම සඳහා අනුමැතිය අපි ලබා දුන්නා. මේ ව්‍යාපෘති කිරීමට කලින් පරිසර අධිකාරියේ අනුමැතියක් පරිසර වාර්තාවක් ගන්න ඕනේ. ඒක ඒයි ඒ වාර්තා කාණ්ඩ දෙන්න දෙකක් තියෙනවා. ඒ අනුව අපි පරිසර අධිකාරියට මේ ආයෝජකයන් ගිහිල්ලා ඉල්ලලා තියෙනවා මේ වාර්තා. ඉල්ලීමේදී ඒ වාර්තාව ලබා ගැනීම සඳහා ඒ ආයෝජකයෙක්ගෙන් ලක්ෂ 300ක් මුදල් ඉල්ලලා තිබුණා. ඒ වගේම මහවැලි අධිකාරියේ ලක්ෂ 120ක් මහවැලි අධිකාරිය විතරක් මේ පරිසර වාර්තා සඳහා දැනට ලක්ෂ 370ක් ගෙවලා තියෙනවා. අවුරුදු 2.5ක් වෙලා මේ පරිසර වාර්තා ඇවිල්ලා නැහැ. මම මේක කිව්වම ගරු ඇමතුමා මට අවස්ථාවක් දුන්නා පැහැදිලි කරන්න. අපි අමාත්‍යාංශයට ගියා. අමාත්‍යාංශයට ගිහලා පරිසර අධිකාරියේ සභාපතිතුමා ඇමතුමා ඉදිරියේ මම මේක කිව්වා. ඇමතිතුමත් සභාපතිතුමත් පිළිගත්තා. වෙනත් මොකද පරිසර අධිකාරිය විසින් නම් කරලා තියෙනවා 50 ගාණක්. ඒගොල්ලෝ තමයි මේ සල්ලි ගන්නෙ. හැබැයි මම ඇමතුමාට කිව්වේ ඇමතුමාගේ අමාත්‍යාංශය යට තියෙන නිසා මේක නිවැරදි කරන්න. ඒ නිසා ආයෝජකයන්ගෙන් එවැනි මුදල් ගන්නවා. ආයෝජකයෙක් කරු සභාපතිතුමනි ලක්ෂ 300ක් පරිසර වාර්තාවක් ගන්න ඉල්ලුවොත් ලංකාවට ආයෝජකයෙක් එන්නේ නැහැ. ඉඩම බින්කුලිය ගෙවන්න ඕනේ ලක්ෂ 300ක් පරිසර වාර්තාවට ලක්ෂ 300ක් ආයෝජකයා වැඩේ කරන්න කලින් ලක්ෂ 600ක් ගෙවලා. ඉතින් ඒ නිසා මේ ප්‍රායෝගික ගැටලුව තමයි මම කිව්වේ. ඇමතිතුමාගේ සම්බන්ධතාවයක් නෙවෙයි. හැබැයි ඇමතිතුමාට කවුරු හරි කෙනෙක් වැරදි විදියට කියලා එතුමා මට උපාධියක් දුන්නා. හැබැයි ඊයේ එතුමා කනගාටු ප්‍රකාශ කරා කැබිනට් එකේදී මම කියපු දේ නෙවෙයි ඒක සිද්ධ වුණේ කියලා. ඉතින් ඒ නිසා මේක ඇමතිතුමාගේ ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි ඇමතිතුමා පරිසර අධිකාරිය මේ කරන දේ පිළිබඳව එතුමා නිවැරදි කරන්න අපිට පොරොන්දු වුණා. මම එතුමාගෙන් ඉල්ලන්නේ මේ ආයෝජකයන්ට කඩිනමින් සාධාරණ මුදලක් අය කරලා කඩිනමින් මේ පරිසර වාර්තා ලබා දෙන්න කියන එක තමයි කරුවා මාත්‍යා. ස්තුතියි ඔබතුමාට. ප්‍රශ්නාංක 5 ශාන්ත බණ්ඩාර මන්ත්‍රීතුමා. අමාත්‍යතුමා අවසන් කරන්න කෙටියෙන්. මහින්ද ළමරිය කතානායකතුමනි තමත් පැහැදිලි මේ මොකද මේ පරිසර වාර්තා සම්බන්ධව උසාවි ගිහිල්ලා තියෙන අවස්ථා ගණනාවකදී දැන් මේ කාරණය සම්බන්ධව නිවැරදි පරිසර වාර්තාවක් නොලැබුණොත් ඒ කියන්නේ I එකක් හරි EI එකක් හරි කළ යුතු වෙනවා. දැන් ඒක කරන්න අපේ රාජ්‍ය ආයතනයකට අවසරයක් නැහැ. දැනට ඒකට රාජ්‍ය ආයතනයකට අපේ අමාත්‍යාංශයට අවසරයක් නැහැ. අපිට කරන්න තියෙන්නේ ඉල්ලුම් පත්‍රය අපි ආයෝජකයාට දෙන්නේ. ආයෝජකයා මේක අර ලියාපදිංචි වෙච්ච ඕනම ආයතනයක් හුඟක් ඒ අය ගිහිල්ලා තිබුණේ විශ්වවිද්‍යාලවලට. මේ රජයේ විශ්වවිද්‍යාල වලින් තමයි ඒගොල්ලෝ ඉල්ලීම් කරලා තිබුණේ. ඒ අය තමයි මේ විවිධ මිල ගණන් දීලා තියෙන්නේ. ඉතින් ඒවයි දැන් මම කියන්නේ දැන්ටමත් තවමත් ඇමතුමාටත් කිව්වේ අපිට මේ ලක්ෂ 300ක් ඉල්ලුවයි කියන ආයතනයෙන් අඩු ගානේ පැමිණිල්ලක් එවන්න අපි අය අනිවාර්යෙන් බ්ලැක් ලිස්ට් කරනවා. අපිට කිසිම රාජ්‍ය ආයතනයක මේ වැඩ පිළිවෙලක් බකල් කරන්න ඕනේ නැහැ. අපිටත් ඕනේ මේ ඉක්මනින් ක්‍රියාත්මක කරන්න. හැබැයි ඒ වගේම තමයි මේ පාර්ලිමේන්තුවම තමයි නැවත කියන්නේ කෝ පරිසර වාර්තාවක් අරගෙනද මේක කරේ කියලා.
එතනින් නිමා කරන්න ඇමතුමා. සභාපතිතුමනි මගේ එකම ප්‍රශ්නය අක්කර 100ක ගවගාලක් ඉදි කරන්න. අක්කර 100ක ආයෝජකයට ගවගාලක් ඉදි කරගන්න අනුමතිය ගන්න අවුරුදු 3ක් යනවනම් ඒකට ලක්ෂ 300ක් ගෙවන්න වෙනවනම් මේ නීති හදලා තියෙන්නේ මේ පාර්ලිමේන්තුව. මම කියන්නේ අපේ ඇමතුමා මේක වෙනස් කරන්න ඕනේ අපි. ඒ කියන්නේ මම කියන්නේ අක්කර 100ක හරක් මඩුවක් හදන්න ලක්ෂ 300ක් ගන්නව නම් අවුරුදු 3ක් යනවා නම් වාර්තා වෙන්න මේ රටට ආයෝජක වෙයිද? මේක හරියට නිකන් අපි මේක හදලා තියෙන නවසීලන්තයට ඕනේ විදියට වගේ. මොකද වැඩි කිරිපිටි කියන්නේ මේවා වෙන්නේ නැහැ. අපි කියන්නේ අපි එක්කහුව වෙලා මේවා හදමු. මම කියන්නේ මේවා වෙනස් කරමු එමතුමා. ඔව්. ඔබතුමාගේ ප්‍රශ්නයට දීර්ඝ පිළිතුරක් ලැබුණා. ඔව්. මම ඉල්ලුවේ මේක මේ පාර්ලිමේන්තුව අනිමෙතය කරලා නිකන් දෙන්න කියන කාරණේ නෙවෙයි. දැන් බලන්න ඔබතුමා කියනවා නිරන්තරයෙන් ලක්ෂ 300 ඉල්ලුවේ කවුද කියලා කියන්න කියලා. හොඳයි. ලක්ෂ 300ක් ඉල්ලුවේ කවුද කියලා ඔබතුමා කියන්න කියන. හැබැයි අමතුමා කියන්නේ නැහැ. මෙතන නම් අල්ලසක් මේ. මේ යන්නේ ගණදෙනුවක් පිළිබඳව. මේ පරිසරයේ බලපත්‍රය ලබා ගැනීම නෙවෙයි යන්නේ අල්ලසක් පිළිබඳව යන්නේ. දැන් ඒ ආයතනයේ අමතුමා කියන්නේ නැත්තම් ඒ ලක්ෂ 300 අල්ලස ශාන්ත බණ්ඩාර මැතිතුමා මේක විවාදයක් කරගන්න එපා මැතිතුමා ඉවර කරන්න. විජේසිරි මන්තුමා කිව්ව ආකාරයටත් මේ පරිසර පනතේ අඩුපාඩුවක් නේ තියෙන්නේ. ඇමතුමා කිව්ව විදියටත් මේක මම හදපු පනතක් නෙමෙයි. දැන් මම පරිසර පනතේ සංශෝධනයක් ගේනවා. ඔබතුමාලා සහයෝගය ලබා දෙන්න ඉතාමත් කෙටි කාලයකින් අපි මේ කටයුත්ත නිම කරන්න. ඊළඟට ආයෙ මෙතන පාර්ලිමේන්තුවම කියන්න එපා මේ නිවැරදි විදියට වාර්තා දුන්නේ නැහැ කියලා. අපිත් කැමති මේවා ඉතාමත් කඩනමින් සතියෙන් හරි දීලා දෙන්න. මොකද මේක පරිසර අධිකාරියේ හෝ අමාත්‍යාංශය නෙවෙයි ප්‍රමාද කරන්නේ ආයතන වලින්. එහෙම නැතුව අපි නිකම්ම වුණත් දෙන්න කැමැත්තක් තියෙනවා මේ රජේ ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්න. ප්‍රශ්නාංක 5. මම අහනවා ගරු නියෝජ්‍ය කතානායක. අධ්‍යාපන අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි සති දෙකක කාලයක් ඉල්ලා සිටිනවා. ප්‍රශ්නාංක 6 ජගත් කුමාර සුමිත්‍රා ආරච්චි මහතා. මම ප්‍රශ්නය අහනවා ගරු නියෝජ්‍ය කතානායක. අමාත්‍යතුමා. ලක්ෂ 300 මොකද කියන්නේ? ඔව් සංවිධායකතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි සති දෙකක කාලයක් ඉල්ලා සිටිනවා. ප්‍රශ්නාංක 7 ගරු නලින් බණ්ඩාර ජයමහා මහතා. ගරු නලින් මන්ත්‍රීතුමා. ප්‍රශ්න අහන්නේ නැද්ද? ගරු කතානායකතුමනි මම අහනවා. ප්‍රශ්න ගොඩයි මේ වටේම ප්‍රශ්න. ගරු නියෝජ්‍ය කතානායකතුමනි ප්‍රශ්නාංක 1ට පිළිතුර සිමෙන්ති කම්මහලට අයත් ගොඩනැගිලි පිහිටි පරිශ්‍රය ඔප්පු අංක 111 සින්නක්කර අයිතිය ඉඩම් ප්‍රමාණය අක්කර 570යි පර්චස් 18යි. ඇමුණුම එකේ වැඩි විස්තර තියෙනවා. අරුක්කාලු හුණුගල් නිදිය පිහිටි ඉඩම අංක 495 දරන බදු ගිවිසුම අයිතිය බදු ඉඩම් ප්‍රමාණය අක්කර 5141යි පර්චස් 10යි. ඇමුණුම දෙකේ විස්තර තියෙනවා. පාලවී අංක 26 දරන බදු ගිවිසුම අයිතිය බදු ඉඩම් ප්‍රමාණය අක්කර 12යි රූට් 3යි පර්චස් 30යි. ඇමුණුම තුනේ විස්තර තියෙනවා. සම්පූර්ණ එකතුව අක්කර 5723යි රූට් 3යි පර්චස් 58යි. මේ සිමෙන්ති කම්මහල නියෝජ්‍ය කතානායකතුමනි දැන් පුත්තලම සිමෙන්ති කම්මහල වශයෙන් හඳුන්වන්නේ නැහැ. ඒක දැන් ඉන්සී සිමෙන්ට්. සියාම් සිටි සිමෙන්ට් ලංකා ලිමිටඩ් කියලා තමයි හඳුන්වන්නේ. ප්‍රශ්නේ 2 උත්තරේ අරුක්කාල් හුණුගල් නිදිය පිහිටි ඉඩම තුල පහත සඳහන් පරිදි දැනට අනවසර අත්පත් කර ගැනීම සිදු වී ඇත. නිවාස තනාගෙන අනවසරයෙන් පදිංචි වී සිටින ප්‍රමාණය අක්කර 15ක් පමණ. අනවසරයෙන් වගා කර ඇති ඉඩම් ප්‍රමාණය අක්කර 351ක් පමණ. මුළු ප්‍රමාණය අක්කර 366ක්. තුන්වෙනි ප්‍රශ්නයේ පිළිතුර අරුක්කාල් හුණුගල් නිදිය පිහිටි ඉඩම අංක 283 2 හා 1978යි 9යි 20 වෙනි දිනේදී අතිවිශේෂ ගැසට් නිවේදනය මගින් ලංකා සිමෙන්ති සංස්ථාව වෙත පවරා ඇත. අමුණුම 4 විස්තර තියෙනවා. ලංකා සිමෙන්ති සංස්ථාව විසින් මෙම ඉඩම් කොටස 56යි 8යි 23 වෙනි දින අංක 495යි 95 දරන බදු ගිවිසුම වයින් එවකට පැවති පුත්තලම් සිමෙන්ට් කම්පැනි ලිමිටඩ් වෙත
බදු පදනම් මත ලබා දී ඇති අතර එහි වර්තමාන බදු ගැනුම් කරුවන්නේ සියාම් සිටි සිමෙන්ට් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් සමාගමයි ඉන්සි සිමෙන්ට් කියලා කියනවා. බදු කාල සීමාව තුළ ඉහත ඉඩම් කොටස අනවසරෙන් අත්පත් කර ගැනීමට කිසිදු පුද්ගලයෙකුට අවස්ථාව ලදා නොදීමට බදු ගැනුම් කරු විසින් බගබලා ගත යුතු බව බදු ගිවිසුමේ 2G වගන්තියේ සඳහන් කර ඇත. ඒ අනුව ඉහත ඉඩම් කොටස වෙත කිසිදු අනවසර පදිංචිකරුවෙකුට ඇතුළු වීමට අවස්ථාව නොදෙන ලෙස ජෑම් සිටි සිමෙන්ට් ලංකා ලිමිටඩ් සමාගමේ පාලනාධිකාරිය දැනුවත් කරන ලෙසත් ඒ පිළිබඳව අධීක්ෂණය කරන ලෙස ලංකා සිමෙන්ති සංස්ථාවේ සභාපති වෙත දැනුම් දී ඇත. 29/5 දිනම මේ ඉඩම තුනට අනවසරෙන් ඇතුළු වී කැලෑ කපා ගිනි තබා විනාශ කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් ලංකා සිමෙන්ති සංස්ථාවේ සභාපතිවරයා විසින් 29/6 වෙනි දින අංක MOIB 250/14 යටතේ වනාතිල්ල පොලිස් ස්ථානය වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කර ඇත. දැනට මෙම ඉඩම් කොටස තුළ අනවසරයෙන් වගා කටයුතු කරනු ලබන පුද්ගලයන්ට මෙම වගා කටයුතු අඛණ්ඩව කරගෙන යාමට ඉඩ ලබා දෙන ලෙස වනාතවිල්ලුව ප්‍රාදේශීය ලේකම් විසින් ඉදිරිපත් කර ඇති ඉල්ලීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා සිමෙන්ති සංස්ථාවේ සභාපතිවරයා හා ප්‍රාදේශීය ලේකම් අතර සාකච්ඡා සිදුවෙමින් පවතී. අතුරු ප්‍රශ්න අරු කර්මාන්ත ඇමතිතුමා අපේ අලුත් කර්මාන්ත ඇමතිතුමා අද කර්මාන්ත වලට ලයිට් නැතුව ජෙනරේටර් වලට ඩීසල් නැතුව ඉන්න කාලෙක මම ඔබතුමාගෙන් අහන පළවෙනි අතුරු ප්‍රශ්නය මේ පුත්තලම සිමෙන්ති කර්මාන්ත ශාලාව සහ අරුවක්කාරු ඒ කැනීම් අංගණය දක්වා දුම්රිය මාර්ග පද්ධතියක් තියෙනවා. එතන මේ දුම්රිය මාර්ග පද්ධතියේ කොටසක් අපේ දුම්රිය දෙපාර්තමේන්තුවට අයිති ට්‍රැක් එක තියෙනවා. කොටසක් තනිකරම පාවිච්චි කරන්නේ මේ කර්මාන්ත ශාලාව. එතකොට ගරු කර්මාන්ත ඇමතිතුමනි ඒ දුම්රිය මාර්ග පද්ධතිය නඩත්තුව පැත්තෙන් ගත්තම අපි දකිනවා බොහොම අබලන් තත්ත්වයේ තියෙන. එතකොට මේ දුම්රිය මාර්ග පද්ධතියේ සම්පූර්ණ කොටසම අයිති දුම්රිය දෙපාර්තමේන්තුවටද? ඒ දුම්රිය දෙපාර්තමේන්තුවට මේ මාර්ගය පාවිච්චි කරනවා වෙනුවට යම් ගෙවීමක් කරනවද? ඒ ගෙවීම් නිසියාකාරයේ ගෙවලා තියෙනවද කියලා ඔබතුමාගෙන් මම පළමු අතුරු ප්‍රශ්නයේ විදියට අහනවා. ඔබතුමා දැන් අලුත් ඇමතිතුමා ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඒ ප්‍රශ්නයට මට උත්තර දෙන්න දැන් මම ඒ පිළිබඳ කිසිම මට අවබෝධයක් නැහැ. එහෙනම් මට වෙන දවසක් දෙන්නේ ප්‍රශ්නේ. හොඳයි දෙවෙනි අතුරු ප්‍රශ්නය. මම දෙවෙනි අතුරු ප්‍රශ්නේ අපේ පුත්තලම් දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මා හිතවත් හෙක්ටර් අප්පා මන්තුමාට දෙනවා. ගරු අමාත්‍යතුමනි දෙවෙනි අතුරු ප්‍රශ්නේ හැටියට විශේෂයෙන්ම අපේ ප්‍රදේශයේ තියෙන විශාලම සම්පතක්. මේක මම දන්නේ නැහැ ඇයි ජාත්‍යන්තරයට ගියේ මේකේ ගන්න සියලුම ලාභේ මේක ඇයි ශ්‍රී ලංකාවේ ආයෝජකයෙක් එහෙම නැත්තම් මේක සිද්ධ කරේ නැත්තේ කියන එක ගැන විශාල ප්‍රශ්නයක් තියෙනවා, විශාල කනගාටුවකුත් තියෙනවා. එතන ඔබතුමාගෙන් විශේෂයෙන්ම අහන්න සූදානම් වෙන්නේ මේ අරුවක්කාරු මේ නිදිය මේක මම හිතන්නේ තව අවුරුදු අපිට අහන්න ලැබෙන විදිහට අවුරුදු 4000කට 5000කට ඉස්සරහට තියෙන කතාවක් තමයි කියන්නේ. කෙටියෙන් අහන්න මන්ත්‍රී. එතකොට මේ බදු දුන්න ආකාරය දැන් සිමෙන්ති සංස්ථාව තිබිච්ච ආයතනයේ කොහොමද අතුරු බදු දුන්නේ? ඒක නිත්‍යානුකූලවද නැද්ද? ඊළඟට කොච්චර අවුරුදු ගාණක් ඉස්සරහට තව තියෙනවද මේක? ඊළඟ කාරණේ තමයි මේ නිදිය ගන්න සියලු දේවල් මේ හුණුගල් වලට කරන ගෙවීම් ටික කොයි ආකාරයෙන් සාධාරණ වර්තමානයේ ගණනයක් කරලා තියෙනවද නැත්නම් අවුරුද්දෙන් අවුරුද්ද වැඩි වෙනවද අඩු වෙනවද කියන එක මේ සියලු රාජ්‍ය භාගය සම්බන්ධව අපිට විශාල ගැටලුවක් තියෙනවා. ඒ වගේම පරිසර දූෂණයට ලක් වෙලා තිබෙච්ච ප්‍රදේශයක් මේ ප්‍රදේශය ඒක ආරක්ෂා කරන්න යම්සි පියවරවල් අරන් තියෙනවා. හැබැයි ඒවා තාමත් එච්චර සාර්ථකයි කියලා පේන්නේ නැහැ. නිසා මේ සම්බන්ධව මේ කර්මාන්තශාලාව සම්බන්ධව ඔබතුමා ඉදිරි කාලයේදී හරි විශේෂ විස්තරයක් කරනවාද මේ ප්‍රශ්න වලට පිළිතුරු හැටියට? අමාත්‍යතුමා ඔය සිමෙන්ති සංස්ථාව පිළිබඳව ඔබතුමා මතු කරපු ප්‍රශ්න ටික පිළිබඳව මම දැනන්න දැනුවත් නැහැ. හැබැයි මම ඉදිරි කාලේ ඔබතුමාට මේ ප්‍රශ්න ටිකට උත්තර දෙන්නම්. ඔබතුමා තව විස්තරව මගෙන් ප්‍රශ්න ටිකක් අහනවා නම් මම ඒකටත් උත්තර දෙන්නම්. මොකද ඔබතුමා ප්‍රදේශයේ ඉන්න කෙනෙක් හැටියට මම කැමති ඔබතුමායි මතු කරන ප්‍රශ්න දැනගන්න. හැබැයි මේ
සිමෙන්ති සංස්ථාව මේක මේ මැලේසියන් සමාගමකට දුන්නේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියන එක කියන්න කැමතියි. ඒ වෙලාවේ මම සමෘද්ධිය ඇමති හැටියට මම ඒක ඉල්ලුවා. ඒ මගේ බිඩ් එක මැලේසියන් බිඩ් එකට වඩා වැඩි. සමෘද්ධියෙන් දාපු බිඩ් එක. හැබැයි අපට දුන්නේ නැහැ. හොඳයි. ප්‍රශ්න අංක 8 ගරු මොහමඩ් මුසම්මිල් මහතා. මම අහනවා කතා. මහජන ආරක්ෂක අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පළවෙනි ප්‍රශ්නය 1 ඔව්, 2 මේ සම්බන්ධයෙන් මෙම අමාත්‍යාංශය මගින් විධිමත් පරීක්ෂණයක් පවත්වා නොමැත. 3 අදාළ නොවේ. 2 1 ඔව්, මෙම සිද්ධීන් වලට අදාළව විමර්ශන සිදු කර සැකකරුවන් අත්අඩංගුවට ගෙන ගරු අධිකරණය වෙත ඉදිරිපත් කර අදාළ සැකකරුවන්ට විරුද්ධව නඩු පවරා ඇති අතර මහනුවර මහාධිකරණයේ නඩු අංක HC 105යි ඇලේරක් 2019 යටතේ එම නඩුව මේ වන විට විභාග වෙමින් පවතී. තවද මේ සම්බන්ධයෙන් පල්ලේකැලේ පොලිස් ස්ථානය මගින් විමර්ශන කටයුතු සිදු කර මහනුවර මහේස්ත්‍රාත් අධිකරණයේ නඩු අංක B 45 892 ඇලේරක් 18 යටතේ කරුණු වාර්තා කර ඇත. 2 ඔව්, සිද්ධියට අදාළ සියලුම සැකකරුවන් අත්අඩංගුවටගෙන ගරු අධිකරණය වෙත ඉදිරිපත් කර තිබේ. 3 දැනට ස්ථාපිතව ඇති මහජන ආරක්ෂක කමිටු සම්බන්ධීකරණය, ප්‍රජාව අතර අවබෝධය, ජාතීන් අතර සහයෝගීතාවය හා එකමුතු භාවය ගොඩනැගීම උදෙසා ක්‍රියාකාරී වැඩසටහන් ක්‍රියාත්මක කරමින් පවතී. ජාතික සංවිධානයට බාධාවක් ඇතිවන ආකාරයෙන් අන්තවාදී අදහස් ප්‍රකාශ කරන්නන් මහජනතාව අතර නොසන්සුන්තාවය වර්ධනය වන පරිදි කඩාකප්පල්කාරී ක්‍රියාවන් සිදු කිරීමට ඉඩ ඇති තැනැත්තන් සම්බන්ධව බුද්ධ්‍යංශ නිලධාරීන් යොදවා තොරතුරු එක්රැස් කිරීම හා ආවේක්ෂණ රාජකාරී සිදු කිරීම. ප්‍රදේශයන් ආවරණය වන පරිදි දිවා සහ රාත්‍රී පාමුර සංචාර, යතුරුපැදි සංචාර, දිවා රාත්‍රී ජංගම සංචාර යෙදවීම හා ෂණික මාර්ග බාධක ක්‍රියාත්මක කිරීමට පියවරගෙන ඇති අතර ඒ සඳහා අවශ්‍ය අවස්ථාවන්හි පොලිස් විශේෂ කාර්ය බලකාවේ ත්‍රිවිධ හමුදාවේ සහාය ලබා ගැනීමෙන් ප්‍රදේශය තුළ නීති හා සාමය පවත්වාගෙන යාමට ක්‍රියා කරමින් තිබේ. අතුරු ප්‍රශ්න? ගරු කතානායකතුමනි, මගේ පළවෙනි අතුරු ප්‍රශ්නේ තමයි ඔබතුමා දැන් ඉදිරිපත් කරේ මේ තාක්ෂණික වශයෙන් මේ ප්‍රශ්නෙට අදාළව ගන්න පුළුවන් පියවර. එතකොට දැන් මේකට අදාළව දැන් මෙවැනි මේක ඔබතුමා දන්නවා පාස්කු දින ප්‍රහාරය සම්බන්ධයෙන් පත් කරපු ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවෙත් ප්‍රකාශ කළා තිබුණා මේ සිදුවීම සහරාන්ලට තවත් බඳවා ගන්න උත්තේජනයක් වුණා කියලා. එතකොට මෙවැනි සිදුවීමක් සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් මේ සඳහා වූ හේතු සාධක, ඒ කියන්නේ නීතිමය ඒකට එකතු වුණ අයට නීතිමය ක්‍රියාමාර්ග ගන්න එක හරි. හැබැයි ඒ සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් පවත්වලා නැහැ කියන එක, ඒ කියන්නේ මේවට බලපාපු වෙනත් හේතු මේ වගේ සිදුවීම් වලට ඊට පස්සේ මෙවැනි අන්තවාදී ක්‍රියා සඳහා පෙළඹීමට බලපාපු හේතු සම්බන්ධයෙන් මම හිතන්නේ මීට වඩා පුළුල් පරීක්ෂණයක් කරන්න ඕනේ. ඒක පරීක්ෂණයක් කරපු නැති එක බරපතල ප්‍රශ්නයක්. ඉදිරියේදී එවැනි පරීක්ෂණයක් කරන්න බලාපොරොත්තු වෙනවද? මෙහෙමයි, මේ අමාත්‍යාංශය මේ ඇත්ත වශයෙන්ම ස්ථාපිත කළේ ගිය අවුරුද්දේ මේ ජනාධිපතිතුමා. මේ අමාත්‍යාංශයෙන් කිසිම පරීක්ෂණයක් පවත්වලා නැහැ. මොකද එතකොට පොලිසිය තිබ්බේ සම්පූර්ණයෙන්ම ආරක්ෂක අමාත්‍යාංශය යටතේ නිසා. නමුත් ඇත්ත වශයෙන්ම මේ සිද්ධිය ඇති වුණේ මුස්ලිම් ජාතිකයන් 4 දෙනෙක් විසින් සිංහල පුද්ගලයන් කීප දෙනෙකුට පහර දී තුවාල කර සිදු කර ඇති අතර එම තුවාල ලැබූ මහනුවර මැද මහනුවර ලිපිනේ පදිංචි කුමාරසිංහ යන අය ඊට දවස් 4කට පස්සේ මිය ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ සිංහල මිනිස්සු කුපිත වෙලා මේක කරලා තියෙන්නේ. මේක සම්පූර්ණයෙන් වැරදි. ඒ ගෙවල් සහ විලන්සල් 144කට ගිනි තියලා තියෙනවා, විනාශ කරලා තියෙනවා. ඒ වලට සියලු දේම වන්දි ලබා දීලා තියෙනවා. මෙතුමා අහපු ප්‍රශ්නේ ඉතාම අදාළ ප්‍රශ්නයක්. ඒ සම්බන්ධයෙන් අත්ත වශයෙන්ම අර ඉස්සෙල්ලා කිව්වා වගේ බුද්ධ්‍යංශය යොදවලා අපි අද වෙනකොට ඒ අන්තවාදී අදහස් ප්‍රකාශ කරන අය, ඒකට අන්තවාදී විදියට හැසිරෙන අය, ඒ අයගේ සම්පූර්ණයෙන්ම ඉතිහාසය බලලා පසුබිම බලලා එයාව අත්අඩංගුවට අරගෙන සහ අදාළ අයව පුළුවන් නම් පුනරුත්ථාපනයට පවා යොමු කරලා ඒ දේවල් මේ නවත්තන්න අපි ක්‍රියා කරලා තියෙනවා. ඒ නිසා තමයි මම හිතන්නේ ඊට පස්සේ අද වෙනතුරු අපිට ඒ වගේ ජාතිවාදී කෝලාහලයක් ආවේ නැත්තේ. දෙවැනි අතුරු ප්‍රශ්නය. ගරු ඇමතුමනි, මේ සිදුවීම් වලින් පස්සේ
විශේෂයෙන් පාස්කු දින ප්‍රහාර සිදුවීමෙන් පස්සෙත් මලිත් ජයතිලක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරා මේ පාර්ලිමේන්තුවේ. ඒ කමිටුවේ වාර්තාවත් පදනම් කර ගනිමින් ගිය අවුරුද්දේ පෙබරවාරි මාසේ මට මතක විදියට එතකොට මහජන ආරක්ෂක ඇමති විදියට ජනාධිපතිතුමාම තමයි ඉඳ ඇත්තේ. ජනාධිපතිතුමා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කළා. ඒ කැබිනට් පත්‍රිකාවේ කරුණු 57කින් යුත් නිර්දේශ යෝජනා ඉදිරිපත් කළා තියෙනවා. එතකොට දැන් ඔබතුමා ඒ කැබිනට් පත්‍රිකාවේ යෝජනා දැන් මහජන ආරක්ෂක අමාත්‍යතුමා විදියට ඔබතුමා ක්‍රියාත්මක කළා තියෙනවද? ඔව් අමාත්‍යතුමා. අනිවාර්යයෙන්ම ඒක හොඳ ප්‍රශ්නයක්. ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙමින් යනවා. මම පිළිගන්නවා ඒක සියලු දෙයක්ම දැනට වෙලා නැහැ. නමුත් අත්‍ය වශයෙන්ම අපි ඒවා පියවරෙන් පියවරට එකිනෙක කරගෙන යන සමහර ඒවා ටිකක් දුෂ්කරයි කරන්න නිර්දේශ කරනවා වගේ නෙමෙයි ක්‍රියාත්මක කරන්න. නමුත් ඒ දේවල් ක්‍රියාත්මක කරමින් පවතිනවා. මට ඊටාම විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන් නුදුරු අනාගතයේම ඒ සියලුම නිර්දේශ ක්‍රියාත්මක කරලා අපිට අවසන් කරන්න පුළුවන්. හොඳයි බොහොම ස්තුතියි. ප්‍රශ්නාංක 9 ගරු රෝහණ බණ්ඩාර මහතා. මම අහනවා ගරු කතානායක නියෝජ්‍ය කතානායකතුමනි. ජල සම්පාදන අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ප්‍රශ්නාංක 1470 වැලේරක් 2022 පිළිතුරු සැපයීම අයන්නේ 1 පිරිසිදු පානීය ජලය ලබා පහසුකම් නොමැති ග්‍රාමාන්තර වසම් සංඛ්‍යාව වසම් 102ක් පමණ වේ. අනුරාධපුර දිස්ත්‍රික්කයේ ග්‍රාමාන්තර වසම් 694ක් ඇති අතර එයින් ග්‍රාමාන්තර වසම් 259ක් සඳහා ජාතික ජල සම්පාදන හා ජලාපවහන මණ්ඩලය මගින් පානීය ජල පහසුකම් ලබා දී ඇත. මේට අමතරව ආරෝ සහ නැනෝ ජල පිරිපහදු යන්ත්‍ර මගින් ග්‍රාමාන්තර වසම් 163ක් හා ග්‍රාමීය ප්‍රජාජල සම්පාදන මගින් ග්‍රාමාන්තර වසම් 170ක් සඳහා පානීය ජල පහසුකම් ලබා දී ඇත. ග්‍රාමීය ප්‍රජාජල සම්පාදන ක්‍රම මගින් ලබා දෙන ජලය පූර්ණ පිරිපහදුවට ලක් නොකරන බැවින් මෙම ප්‍රදේශයේද නව ජල සම්පාදන ව්‍යාපෘති මගින් ආවරණය කිරීමට සැලසුම් කර ඇත. ඇමුණුම අංක 1හි දන්වා ඇත. මේ අනුව පානීය ජල පහසුකම් ලබා දී නොමැති ග්‍රාමාන්තර වසම් 102ක් පමණ වේ. එම පිරිසිදු පානීය ජලය පහසුකම් නොමැති ග්‍රාමාන්තර වසම් සඳහා පවුල් සංඛ්‍යාව අංක 2හි දක්වා ඇත. 3 අනුරාධපුර දිස්ත්‍රික්කයේ පානීය ජල ගැටලු විසඳීම සඳහා පහත සඳහන් ක්‍රියාමාර්ග ගෙන ඇත. විදේශ ණය මත පහත සඳහන් ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම. අංක 1 තඹුත්තේගම ජල යෝජනා ජල සම්පාදන ව්‍යාපෘතිය. අංක 2 අනුරාධපුර උතුර අදියර 1 ජල සම්පාදන ව්‍යාපෘතිය. අංක 3 අනුරාධපුර උතුර අදියර 2 ජල සම්පාදන ව්‍යාපෘතිය. අතිගරු ජනාධිපතිතුමන්ගේ සංකල්පයක් මත ක්‍රියාත්මක වන සැමට ජලය වැඩසටහන යටතේ පහත සඳහන් ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම. 1 අනුරාධපුර දකුණ අදියර 2 ජල සම්පාදන ව්‍යාපෘතිය. 2 පළුගස්සව ජල සම්පාදන ව්‍යාපෘතිය. 3 කණුගහවැව ජල සම්පාදන ව්‍යාපෘතිය. 4 ගල්නෑව ජල සම්පාදන ජල පවිත්‍රාගාරය වැඩිදියුණු කිරීමේ ව්‍යාපෘතිය. 5 තිසාවව ජල පවිත්‍රාගාරය වැඩිදියුණු කිරීම. 6 තුරුවිල ජල පවිත්‍රාගාරය වැඩිදියුණු කිරීම. 7 කලාවැව ජල සම්පාදන ක්‍රමය වැඩිදියුණු කිරීමේ ව්‍යාපෘතිය. 8 තන්තිරිමලේ ජල පවිත්‍රාගාරය වැඩිදියුණු කිරීමේ ව්‍යාපෘතිය. 9 හබරණ ජල ව්‍යාපෘතියෙහි බෙදාහැරීමේ නල පද්ධතිය පුළුල් කිරීමේ ව්‍යාපෘතිය. 10 මඩාටුගම ජල සම්පාදන ක්‍රමෙහි බෙදාහැරීමේ නල පද්ධතිය පුළුල් කිරීමේ ව්‍යාපෘතිය. 11 තඹුත්තේගම ජල සම්පාදන ක්‍රමෙහි බෙදාහැරීමේ නල පද්ධතිය පුළුල් කිරීමේ ව්‍යාපෘතිය. ගම සමග පිළිසඳරක් වැඩසටහන යටතේ යෝජනා සඳහා ආරෝ ජල පෙරණ ඉදිකිරීම ඇමුණුම 3හි දක්වා ඇත. ඉහත ක්‍රියාමාර්ග මගින් ආවරණය කිරීමට යෝජිත ග්‍රාමාන්තර වසම් 4හි සඳහන් 4හි ඇමුණුම 4හි සඳහන් වී ආයන්න අදාළ නොවේ. අතුරු ප්‍රශ්න ගරු ඇමතුමනි මම හිතන්නේ දැන් ඔබතුමාට තමයි සම්පූර්ණ මේක උත්තර දෙන්න මම කලිනුත් මේ සම්බන්ධව ප්‍රශ්න ඇහුවා අපේ හිටපු ඇමතුමා දැන් වැඩ කරන්නේ නැහැ කියලා කියනවා. එතුමා නාම මාත්‍ර ඇමතිවරයෙක් විතරයි කියලා කියනවා. ඒ නිසා මේක ඔබතුමා නැවතාරයක් මම දැන් වැඩ බලන ඇමතුමා නෙමෙයි මම හිතන්නේ කැබිනට් ඇමතුමා වෙන්න ඇති ඔබතුමා රාජ්‍ය ඇමතුමා. ඒ නිසා ඔබතුමාගෙන් මම අහනවා
මම කනදරාව වැවේ දැන් අද උතුමාලා විවෘත කරන්න දාගෙන ඉන්නවා ජල ව්‍යාපෘති. මම හිතන්නේ එතන ගොවියු මහත්තු මේ වෙනකොට ගිහිල්ලා විශාල උද්ඝෝෂණයකට දැහැත්තිලා ඉන්නවා. සංදේශයක් බාර දෙන්න සූදානම්ින් ඉන්නවා. කවුරුවක්වත් මේ මොහොතේ බාර ගන්න සූදානමක්වත් නැති තත්ත්වයක් තියෙනවා. අපි කියන්නේ මේ ව්‍යාපෘති ආරම්භ කරනකොටම අපේ ආණ්ඩුව මොහොතේ මේ අපේ යහපාලන රජ වෙලාවේ අපි කනදරාව වැවට ජලය ගේන්න ඒරුවව මොරගහ කන්දෙන් ඒරුවව හරහා මොරගහ කන්දර ජලය ගේන්න අපි වැඩ පිළිවෙලක් එක්ක මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න තමයි සූදානම් වෙලා තිබුණේ. හැබැයි දැන් ජල ව්‍යාපෘතියේ වැඩ විතරක් අවසන් කරලා ඒ ඒරු ඇලේ වැඩ ටික තාම සිද්ධ වෙන්නේ නැතුව මුතුරු ඇලේ වැඩ ටික වැඩ සිද්ධ වෙන්නේ නැතුව ගෙනාපේක නිසා දැන් අද කනදරාව වැවේ සම්පූර්ණ ජලය මේ කන්නට වැඩ කරගන්නවත් ප්‍රමාණයක් නැහැ. එතකොට අද ඔබතුමාලා දාගෙන හිට විදියට මේ ජල ව්‍යාපෘති විවෘත කරා නම් එක පැත්තකින් රට අටුව කඩලා පුටුව හැදුවා වගේ තමයි වෙන්නේ. ගොවිතැන් කරගන්නත් ජලය නැති වෙනවා මේ පැත්තෙන්. අනිත් පැත්තෙන් මේ වතුරගත් පානීය ජල අවශ්‍යතාවයත් දිගටම දීගෙන යන්න පුළුවන් තත්ත්වයට වැවේ නැහැ තත්ත්වය. ඒ නිසා ඔබතුමාලා මේ ව්‍යාපෘති අද විවෘත කරනවාද? එහෙම නැත්නම් අර කලින් යෝජනා වෙච්ච ඇලවල් ටික ක්‍රියාත්මක කරනකම් මේ මොකද්ද කරන්නේ මේ ගොවියන්ට මේ යලකන්නේ වැඩ කරගන්න අවශ්‍ය කරන ජලය සැපයීමට සහ මේක ආරම්භ කරලා පානීය ජල අඛණ්ඩව පවත්වාගෙන යන්න වැඩ පිළිලක් තියෙනවද? ඔව් අමාත්‍යතුමා. බණ්ඩාර මන්තුමා ඇත්තටම අපේ රටක් හැටියට නිදහස ලැබිලා අවුරුදු 74ක් යනකනුත් අපිට ප්‍රශ්නයක් තිබුණා රටේ ජලය ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ කෘෂිකාර්මික කටයුතු වලද පානීය ජලය සඳහාද කියලා. අද අපි මේ වෙනකොට තීන්දුවක් අරන් තියෙනවා වාරිමාර්ග අමාත්‍යාංශය සහ පානීය ජල අමාත්‍යාංශයේ සියලු ඇමතිවරු සියලු රාජ්‍ය ඇමතිවරු ඒ වගේම අතිගරු ජනාධිපතිතුමා අගමැතිතුමා සියලු දෙනා එකඟතාවයට ඇවිල්ලා තිනවා පානීය ජලය සුවිශේෂී කටයුත්තක් හැටියට සලකලා පානීය ජලය සඳහා මූලිකත්වය දෙනවා කියලා. ඒ අනුව ඔබ තමුන්නාන්සේලාගේ මේ ව්‍යාපෘතිය විවෘත කිරීමේ කටයුත්ත වෙනවා. ඒ වගේම අපිට ස්ථිර ජලමාර්ග ලබා දීමේ වැඩසටහන සඳහා විශාල මුදල් ප්‍රමාණයක් වාරිමාර්ග අමාත්‍යාංශයට වෙන් කරලා තියෙනවා. ඒ අනුව ප්‍රදේශ ජනතාව බිය යුතු නැහැ. ඒ අයට ස්ථිර ජලමාර්ග ලබා දීමේ ව්‍යාපෘති රට පුරාම ක්‍රියාත්මක වෙනවා. කොහොමත් පානීය ජලය සඳහා අපි ප්‍රමුඛත්වය දීමට තමයි සූදානම් කරලා තියෙන්නේ. දෙවැනි අතුරු ප්‍රශ්නය කොහොමත් අපිට පැහැදිලි ඔබතුමාලා හැමදාම මේ පහුගිය කාල සීමාව තුළ ක්‍රියාත්මක වෙ විදිහට ගොවියට දෙන්න යන වැඩ පිළිවෙල අපි තේරුම් අරගෙන තිනවා ගොවියා විනාශ කිරීම. ඒ නිසා පානීය ජල අවශ්‍යතාවය වගේම කෘෂිකර්මාන්තයත් වැදගත් කියන කාරණේ ඔබතුමා මතක තියාගන්න කියන ගමන් මම විශේෂයෙන්ම අහන්න කැමති ඔබතුමාගේ දෙවැනි අතුරු ප්‍රශ්නේ විදිහට අද අපිට දැනගන්න ලැබෙනවා විදුලිය සම්බන්ධ මිල වැඩි කිරීම 500කින් දක්වා ඉහළ දැමීමට සූදානමක් තියෙනවා කියලා කතාවක් යනවා. ඒ වගේම දැන් අද අපේ මහජනතාව විශාල අපහසුතාවයකින් ආර්ථික දුෂ්කරතාව මැද්දේ විශාල තමන්ගේ ජීවන වෙන එකත් බරක් බවට පත් වෙලා ඉන්නේ. ඔබතුමාලගෙත් මොකක් හරි සූදානමක් තියෙනවද? ජල ගාස්තුවත් වැඩි කිරීමට මොන හරි උත්සාහයක් තියෙනවද? ඔබතුමා එතන ප්‍රශ්න දෙකක් ඇහුවා. පළවෙනි ප්‍රශ්නෙට පිළිතුර අදාළ නොවේ. ඒක විදුලි බල ඇමතුමාගෙන් අහන්න. දෙවැනි ප්‍රශ්නයට පිළිතුර විදුලි බලය වැඩිවීමක් සිද්ධ වුණොත් රටේ අනිකුත් සියල්ලම වැඩිවීමක් සිද්ධ වුණොත් ඒකට සාපේක්ෂව අපිට යන වියදමත් එක්ක ගණනය කරලා වැඩි වෙන මුදල මොකක්ද කියලා අපි තීරණය කරනවා. තවම පානීය ජලය සඳහා බිල වැඩි කිරීම සම්බන්ධව තීන්දුවක් කරගෙන නැහැ. අවශ්‍ය වුණොත් අපි ගන්නවා. මොකද ආයතන අපිට පාඩුවට දුවන්න පුළුවන් කමක් නැහැ. ජනතාවට පානීය ජලය ලබා දිය යුතු නිසා. හොඳයි. බොහොම ස්තුතියි. ප්‍රශ්නාංක 10 ගරු කින්ස් නෙල්සන් මහතා. ගරු කින්ස් නෙල්සන් මහතා. ඔව් අමාත්‍යතුමා කෙටියෙන් සම්බන්ධව මේ අනුරාධපුරේ මට වචනයක් කියන්න වෙනවා. දැනට තීන්දුව කරලා නැහැ වතුර දෙනවද නැද්ද කියලා. දැන් උද්ඝෝෂණය කරනවා පිරිසක්. අපේ ඇමතුමා අපි වාසුදේවන ඇමතුමාත් එක්ක අපි සාකච්ඡා කරලා මේක ටිකක් ප්‍රමාද කරන්න අවශ්‍යයි. මොකද ඒ ගොවියන්ගේ උද්ඝෝෂණයක් යනවා. ඒ නිසා ඔබතුමාලා පිළිබඳව සාකච්ඡා කරනකම් ඒක නවත්තන්න කියලා මම ඉල්ලා සිටිනවා. හොඳයි. බොහොම ස්තුතියි. දෙවන වටය ප්‍රශ්නාංක 2 ගරු බුද්ධික පතිරණ මහතා අහනවද? මම අහනවා. වනජීවි හා වන සම්පත් අමාත්‍යතුමා සභාගත කරන්න. සභාගත කරන්න. ප්‍රශ්නාංක 10 ගරු කින්ස් නෙල්සන් මහතා මම අහනවා කතානායකතුමනි. සභාගත කරන අමාත්‍යතුමා සභාගත කරනවද? සභාගත කරන ගරු කතානායකතුමා. හොඳයි. ප්‍රධාන වැඩ කටයුතු ආරම්භයට පෙර ගරු විපක්ෂ නායකතුමා ඉතාම කෙටි පැහැදිලි කිරීමක්. විනාඩි 4ක්. මම බොහොම කෙටියෙන් ගරු නියෝජක කතානායකතුමනි මේ කාරණාව ඉදිරිපත් කරන්න මේක රජයේ අවධානයට මම යොමු කර සිටිනවා. එඩ්වඩ් රිචඩ් පෙරේරා මාකොල මොහමඩ් හනීෆා මොහමඩ් ඉල්ලියාස් උඩතලවින් ඒකේ වික්‍රමපාල මීරිකම ටීඩී
තාජුඩීන් උතුරු කොළඹ ප්‍රදේශයේ මේ 4 දෙනා තෙල් පෝලිම් වල ඉඳලා විවිධ හේතුන් මත ජීවිත අහිමි වෙලා තිබෙනවා. මේක ගරු නියෝජක කතානායකතුමනි බරපතල ප්‍රශ්නයක්. විශේෂයෙන් මත ජනතාවගේ ජීවත් වීමේ ගැටලුව අන්ත බරපතල විදිහට තිබෙනවා. මම ගරු කතානායකතුමනි කියන්න හදන්නේ මේ තත්ත්වය තුළ ඉන්දියාව ලබා දීලා තිබෙනවා ඩොලර් බිලියනක ණයක්. වශයෙන් මේ ණය ලබා දීම ගැන අපෙනුත් විමසුවා. ඒ විමසපු අවස්ථාවේ අපිත් කිව්වා මේ අමාරුවේ වැටිලා තිබෙන රට ගොඩ ගන්නට ඒ ණය ලබා දෙන්නේ කියලා. මොකද ඒ අය විපක්ෂේනුත් විමසුවා, සමගි ජන බලවේගිනුත් විමසුවා. නමුත් ගරු නියෝජක කතානායකතුමනි අපිට දැනගන්නට ලැබිලා තිබෙනවා වසම් 14000ක් කේන්ද්‍ර කරගෙන ගමේ සාප්පු කියලා හෝම් ෂොප් වැඩසටහනක් තුලින් වෙනමම රුපියල් ලක්ෂ 8ක පමණ මුදලකුත් දීලා මේ ගමේ සාප්පු හරහා පොදු ජන එක්සත් පෙරමුණේ සමාජිකින්ට රුපියල් 2000 කූපන් මත මේ ලබා දුන්නු ඉන්දියාවේ ඩොලර් බිලියනයක ණය මැතිවරණ ව්‍යාපාරයක් සඳහා උපයෝගී කරගන්නට වැඩපිළිවෙලක් තිබෙනවා කියලා. මම මේක වගකීමෙන් කියන්නේ. මොකද ඔබතුමා හොඳින් දන්නවා මේ වන විටත් පළාත් පාලන මැතිවරණ ක්‍රමයේ යම් සංශෝධන නැති කරගෙන තමන්ට දේශපාලන වාසි ලබා ගැනීමේ ක්‍රමවේදයක් සකස් කිරීමේ උත්සාහයක් තිබෙනවා. ගරු නියෝජක කතානායකතුමනි මම අර නම් 4ක් සඳහන් කරා මීට පෙර මේ ඔක්කොම පෝලිං වල සිද්ධ වුණු මරණ. මේ පෝලිං නිර්මාණය වෙලා තිබෙන්නේ අද රටේ තිබෙන බරපතල ආර්ථික විනාශය තුල. ඒ ආර්ථික විනාශයට අපි යමුනේ ඔබතුමත් දන්නවා ඇති. රාජ්‍ය මුදල් අමාත්‍යවරයෙක් හැටියට හොඳට අත්දැකීමෙන් මම දන්නවා ඔබතුමාට එලිපිට කියන්න බෑ. නමුත් ඔබතුමාගේ හෘද සාක්ෂිය දන්නවා. ආපු හැටියෙම දුන්න බිලියන 600ත් 800ත් අතර බදු සහන තුලින් තමයි මේ ඊ타මත්ම බැරෑරුම් තත්ත්වේ නිර්මාණය වෙලා තිබෙන්නේ. ඉතින් ගරු කතානායකතුමනි, ගරු නියෝජක කතානායකතුමනි, ගෑස් සිලින්ඩරයේ මිල 4199 දක්වා වැඩි වෙලා තිබෙනවා. බස්නාහිර පළාතේ වාර විභාග කරන්නට බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. විදුලි බිල 500කින් වැඩි කරන්නට කටයුතු කරනවා කියලා අපිට ආරංචි. ජල බිල නෑ පොඩකින්ද. ජල බිලත් වැඩි කරනවා කියලා ආරංචි. ඉතින් මේ තත්ත්වය තුල මම අහන්න කැමති කරුණා කරලා මොකද්ද රජය ගන්න වැඩපිළිවෙල මේ පෝලිං ඉවත් කරලා පෝලිං වෙනුවට ගෑස් සිංහය වෙනුවට ගෑස් සිලින්ඩර් ටික ලබා දෙන්න. දැන් රජයේ ඇමතිවරු පිටිපස්ස යනවා මේ පහර ගහන්න මේ ගෑස් සිලින්ඩර් නැති නිසා. අද භූමි තෙල් පෝලිම, පෙට්‍රල් පෝලිම, ඩීසල් පෝලිම මිනිසුන්ට ජීවත් වෙන්න බෑ. මිනිසුන්ට උහුලා ගන්න බෑ. අම්මලට දූ දරුවන්ට කිරිපිටි ටික අරන් දෙන්න බෑ. මේ කිරිතේ කෝප්පයක් න රුපියල් 100කට නැගලා තියෙනවා. කොහොමද කරු නියෝජ්‍ය කතානායකතුමනි මිනිස්සු ජීවත් වෙන්නේ? ඉතින් ඒ ඔක්කොම ඇස්සේ අපිත් කිව්වා ඉන්දියාවට දෙන්නේ කියලා උපරිම ආධාර උපකාර. ඒ කරන්නේ කිව්වේ මේ හෝම් ෂොප් දාලා ග්‍රාම සේවාව සම් 14000ක ඒවා පොහොට්ටු කාර්යාල බවට පත් කරලා දේශපාලන ව්‍යාපාර කරන්න නෙවෙයි. රුපියල් 2000 කූපන් පත් දෙන්න නෙවෙයි. ඒ නිසා මේ පොහොට්ටුවේ සමාජිකින් ලැජ්ජයි. නිමා කරන්න. ලැජ්ජයි මේක. මම ගරු නියෝජක කතානායකතුමනි ඉල්ලීමක් කරන බොහොම කාරුණිකව. හොඳයි. කරුණා කරලා ඒ ඉන්දියාව ලබා දුන්නේ බිලියනයක ණය සහනය ඇතුළ මේ රජය මේ කරන්නා වූ සියලුම ගනුදෙනුවල වාර්තා ඒ තොරතුරු දත්ත මේ උත්තරීතර පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න. හොඳයි බොහොම කරුණා කරලා නිර්ව්‍යාජව විනිවිද භාවයෙන් යුක්තව මේ කටයුත්ත කරන්න. කරුණා කරලා ඩොලර් බිලියනයක් අරගෙන මේ නිගම්බොරුවට 14000 මේ නැවතත් වරක් දේශපාලන ඇන්දවීම් කරන්න නැතුව මම ඉල්ලීමක් කරන රජයේ මොකද මැතිවරණ වලට අපි බය නැහැ. නමුත් මේ අහිංසක මිනිස්සුන්ගේ බඩගින්න ඉන්න මිනිස්සු, පිපාසෙන් ඉන්න මිනිස්සු, කුසගින්න ඉන්න මිනිස්සු
ඒ මිනිස්සු වෙනුවෙන් ලබා දෙන මුදල ගෑස් හිඟේ නැති කරන්න, තෙල් හිඟේ නැති කරන්න කටයුතු කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ප්‍රධාන වැඩ කටයුතු ආරම්භය සභානායකතුමා සංවිධායකතුමා අංක 1 ගරු නියෝජ්‍ය කතානායකතුමා අංක 1 යෝජනා ඉදිරිපත් කරනවා. අංක 2 සභාව එකඟද? හයි. අංක 2 ගරු නියෝජ්‍ය කතානායකතුමනි අංක 2 යෝජනා ඉදිරිපත් කරනවා. සභාව එකඟද? හයි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි අද දින න්‍යාය පත්‍රයේ විෂය අංක 12 ලෙස සඳහන් ඇති විශේෂ භාණ්ඩ හා සේවා බදු පනත් කෙටුම්පත් සභාවේ අවසරය ඇතිව ඉල්ලාස් කර ගැනීමට කටයුතු කරන බව කාර්යක දන්නවා. ත්‍රස්තවාදය වැළැක්වීමේ తాවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත දෙවන වර කියවීම. ගරු නියෝජ්‍ය කතානායකතුමනි අද දින න්‍යාය පත්‍රයේ දිනට නියමිත කටයුතු වලට අදාළ විෂය අංක 1 ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත මම ඉදිරිපත් කරමි. Mr. Deputy Speaker, it is with a sense of satisfaction that I present to this House a series of amendments to the Prevention of Terrorism Act. Mr. Deputy Speaker, this is an old act. It is 43 years old. Now, during that period, there is no question that circumstances in this country, our priorities, our objectives have undergone a fundamental change. It is therefore necessary to revisit the provisions of the Prevention of Terrorism Act number 48 of 1979 and to examine the changes that are now opportune in light of the basic social transformations that have taken place in our country during a period of almost half a century. Now, I want to make it very clear, Mr. Deputy Speaker, that this is an initial step. The government is engaged in a comprehensive review of security legislation in our country. These are amendments to an old act. These amendments are being brought within the framework of existing legislation. But we are now preparing comprehensive legislation. Obviously, Mr. Deputy Speaker, that is going to take some time. And this is being done with the active assistance and inputs by various other institutions of the government. My distinguished colleague, the Honorable Ali Sabri, President's Counsel, Minister of Justice, is very closely associated with this endeavor. There's also a very vigorous input by the Ministry of Defense. So you have the Ministry of Foreign Affairs, the Ministry of Justice, the Ministry of Defense, and we are in close consultation with the chambers of the Honorable, the Attorney General. Now this is work very much underway, Mr. Deputy Speaker. It has started, it is making progress. But clearly it is going to take some time. Now we don't think that it is appropriate for us to keep the country waiting for a long time when there are urgent amendments that should be brought to the 1979 law. So all that I am doing today is presenting to this House the urgently required amendments. And we will, with all vigor, proceed with our efforts to bring before the House in due course the overall legislation which I referred to. At the same time, Mr. Deputy Speaker, I want to make it very clear that this is not a cosmetic exercise. Every one of these amendments which I am proposing to this august assembly today is substantial. It is going to make a difference. That is true of each one of the amendments that I am introducing. Now, when you take the amendments as a whole in combination, I make bold to say that the cumulative effect of these amendments is to make a very substantial improvement of the existing law. I will demonstrate to you, Mr. Deputy Speaker, how important each amendment is, but when you put it all together and when you view these amendments as a whole, I can convince any objective, fair-minded person without any extraneous agenda that these amendments will make a profound impact upon the existing laws of this country
and that these amendments will significantly further the cause of human rights and human freedoms in Sri Lanka. The Supreme Court, in its determination, has suggested a few changes. We are accepting those changes, Mr. Deputy Speaker. I will move committee stage amendments accordingly to accommodate the suggestions which have been made by their lordships of the Supreme Court in their determination. And once those amendments are incorporated into this legislation, the effect of the ruling by the Supreme Court is that these amendments can be passed by this Assembly with a simple majority. Now, I would like to pose this question to people who say this legislation is eyewash. It has no substance or content whatsoever. Let us look at Section 8 of this bill. Section 8 of this bill, Mr. Deputy Speaker. Section 8 says every trial under this Act shall be held on a day-to-day basis. It's now compulsory, it's mandatory. These trials must be held from day to day. Doesn't that make a difference? The existing position in our country is that there can be, and there has been in some cases, unfortunately, an interval as long as 6 months or 9 months between one date of trial and another. So this means that the person who is subject to the detention order is languishing in custody for unjustifiably long periods because the trial is taking so long. That is the current position. It will no longer be the future position. In the future, there is an established norm, inflexible norm, mandatory norm. And that mandatory norm is trials from day to day. If that is not going to happen, the High Court must record its reasons. Those reasons must be cogent, compelling reasons. It is part of the record. It is there for public scrutiny and public examination. Today, in particular cases, the Chief Justice of Sri Lanka issues directions to the High Court to say that these trials must be concluded expeditiously, they must be heard without long intervals. No such direction by the head of the judiciary is now necessary. There's no discretion in the matter. There's a rule, a very definite, specific, explicit rule. Trials from day to day. And I challenge anybody to put forward a rational argument to the effect that that does not make a difference. It makes a fundamental difference to the existing situation. But that is only one of the changes that are envisaged by this amending legislation, Mr. Deputy Speaker. If you would be kind enough to look at Section 3 of the amending bill, that incorporates a whole series of steps that must necessarily be taken when a person is taken into custody on the basis of detention order. No discretion. The executive cannot decide whether to comply with these or not. They are embedded in the law as compulsory steps which must be taken in any situation where any person is taken into custody under the aegis of a detention order. As soon as the detention order is made, a certified copy must be made available to the magistrate in charge of the area. So the magistrate is immediately informed. Now the law, as I have presented it to this House, says that the magistrate must be informed within a reasonable period. The Supreme Court in its determination has suggested that that is somewhat vague, and they would prefer a specific time frame to be referred to in the law. We agree with that suggestion. So instead of saying within a reasonable period, we now say within 48 hours. So within 48 hours, a magistrate has got to be informed. Compulsory, absolutely essential. Then that's not all. Once a magistrate is informed, he can't do nothing about it. He must get into action. He must take a series of steps. These are compulsorily required by the law. The magistrate must visit the person subject to detention at least once a month, personally. He can't delegate it to anybody.
It is a non-delegable imperative duty that is imposed by the law on the magistrate. He must visit the person in detention himself, and he is personally responsible for ensuring the well-being of the person subject to detention. The whole purpose of this is to make absolutely certain that there is no maltreatment or torture. The definition of torture, Mr. Deputy Speaker, is also interesting. This definition is contained in section 13 of the amending legislation which I have presented, and the definition of torture is that contained in the Convention Against Torture and Other Cruel, Inhumane or Degrading Treatment or Punishment Act number 22 of 1994, which I presented to this House many, many years ago when I was then Minister of Justice. Now, the essential element of the definition of torture is that it does not refer only to physical torture, but also mental distress, emotional distress. So torture then has a very expansive definition. It covers the entire ground of human turmoil. And the duty of the magistrate is to personally visit the person in detention to ensure that torture in this very expanded form is not inflicted upon the detainee. Actually, that is an important change in the law. Now, if the person subject to detention has any complaint to make with regard to maltreatment, the magistrate shall record his observations on that complaint. So the person subject to detention has every opportunity of opening out to the magistrate and making any complaint with regard to the conditions under which he is held. And if such a complaint is made, then the magistrate is required to record his observations and on any complaint that happens to be made by the person subject to detention. If there are any indications of torture, the magistrate has the power to direct that the suspect be brought before a judicial medical officer, a JMO, for medical examination, and the JMO's report must be submitted to the magistrate. The JMO will examine the detainee, and the JMO's report must be submitted to the magistrate. So it is part of the record. It becomes part of the written record in the case. If the JMO's report contains any indication whatsoever of torture, then medical treatment has to be provided. What is more, the law as I presented it says that the magistrate may direct the Inspector General of Police to commence an investigation to enable the Attorney General to institute criminal proceedings. May. So there's an element of discretion there. The Supreme Court has suggested that we substitute the word shall for the word may. We agree with that suggestion, and I will be moving a committee stage amendment accordingly. So this means that the magistrate has an imperative obligation to inform the Inspector General of Police, and the Inspector General of Police in turn will bring the matter to the notice of the Attorney General of the Republic, who will be under a duty to institute criminal proceedings as expeditiously as possible. So here, Mr. Deputy Speaker, these are new changes. These are not features of the existing law. I will summarize the main changes. In terms of an amendment to the Criminal Procedure Act in 2021, the magistrate has been given the authority to visit persons in detention in police stations only. But this law is much wider in scope. Now the magistrate can visit not just a police station, but places of detention, any place where the detainee is held. So that's a significant change. It is a considerable expansion of the authority of the magistrate. At the committee stage, Mr. Deputy Speaker, I will move an explicit amendment which will authorize the magistrate, on the basis of the report submitted by the judicial medical officer, to order a change of the place of detention. If there are indications that the person subject to detention is being badly treated, then he will no longer remain in that same place. He will be sent to a new place, and after examining the JMO's report, the magistrate will have the power to make such a direction. And to that effect, I will be moving a committee stage amendment this afternoon, Mr. Deputy Speaker.
At the moment, the Human Rights Commission of Sri Lanka, acting under their statute, can make a direction with regard to the treatment of the person in detention, but it is only a direction, it is only a recommendation. But here, the new law, which I am introducing to this House, takes it outside the area of recommendations or directions. Here is judicial authority directly conferred upon the magistrate, and that too makes a significant difference on the ground. There's another very important change that is made by the law in consequence of these amendments, Mr. Deputy Speaker, and that has reference to a fundamental right. That is the right of the person to have the assistance of counsel, an attorney at law. And the lawyer is entitled to make representations on behalf of the person in detention. That's in most legal systems in the world, that is considered a very basic right. Now, that is not there in that form in the existing law. As a specific statutory right that is recognized by the law. True enough, there are some statutory regimes where this is recognized. For example, the Enforced Disappearances Act of 2018. That act recognizes the right of a person in detention to have access to counsel. But that is in a specific statutory context, limited to situations under that law. That is no longer the case. This is now a general right. General right. Whenever a person is taken in under a detention order, that person has a right of access to counsel, and counsel has the right and the duty to make representations on behalf of the person in detention. Mr. Deputy Speaker, Section 260 of the Criminal Procedure Code recognizes such a right. But that is only in respect of judicial proceedings. That is when the matter has reached the courts. But by that time, a great deal of damage may have been done. Now, this law enables the person in detention to have access to counsel long before his matter reaches the courts. During the investigation, when interrogation is taking place, when interrogation is taking place, Mr. Deputy Speaker, long before the matter has reached the courts at all, in that incipient stage, in that preliminary stage, where a great deal may happen that is of importance, the detainee has a right to be guided by the advice of competent legal counsel. Today, Mr. Deputy Speaker, if a person in detention wants to have a lawyer, he has to go before the Supreme Court under Article 126 of the Constitution. In other words, he has to bring a fundamental rights application. There is no specific right to counsel. He has to go before the Supreme Court, and in proceedings under Article 126, he has to prevail upon the Supreme Court. He has to persuade the Supreme Court that this relief is just and proper in the circumstances of his particular case. Hijaz Hizbullah had to do that. That will no longer be necessary. Hijaz Hizbullah today would not have to go to the Supreme Court and convince the Supreme Court in a fundamental rights application that it would be in the interest of justice for him to have access to counsel. It is now a right that he can demand because it is specifically incorporated into the provisions of the amending law. There are other changes, Mr. Deputy Speaker. The person in detention would naturally have the human impulse to get in touch with his relatives. Order please. Order please. Garu Harini Amarasuriya Mantritume Moolasane. Please continue on. I was saying, Madam Chair, that apart from the right of access to counsel, provision is also made for communication with the next of kin, the spouse, the child, maybe a brother. That too is not specifically recognized as a substantive right under the existing law. But Section 5 of the amending legislation, which I am presenting to this House, says in so many words, in express terms, that the person in detention shall have the right to communicate with his relatives. That again is a change
in the existing, a change to the existing law. See, this is why, Mr. Deputy Speaker, this is why I maintain, this is why, Madam Chair, this is why I maintain that every one of these amendments is significant and substantial, but taken in combination, they certainly make a profound and undeniable difference to the content of the existing law. Section 6 has the effect that all these protections which I have enumerated to this august assembly will apply in the same form in respect of a restriction order. The difference between a detention order and a restriction order is that in terms of a restriction order, the person detained may be detained in his own house. Doesn't have to be in remand custody. But even in those circumstances, the authority of the magistrate, the authority of the judicial medical officer is retained intact. So these are changes which are very expansive in the scope of their operation, and this is why I maintain credibly and responsibly that these are changes that are important from the standpoint of protection of the right of the individual and human freedom in general. Now, Madam Chair, how can anyone say that this amending law does not make a difference? Section 15, subsection 2 of the Prevention of Terrorism Act, as it now stands, declares that where an indictment is brought under the Prevention of Terrorism Act, the court shall in every case order the remand of such person until the conclusion of the trial. The court has no discretion. If the indictment is brought under the PTA, the court has no discretion. The court is bound to remand the person until the conclusion of the trial. Now, in Hijaz Hizbullah's case, the Attorney General of the Republic went into the Court of Appeal, as you are aware, Madam Chair, and the Attorney General told the Court of Appeal that he has no objection whatsoever to the grant of bail. He agrees to the grant of bail. But the High Court of Putlam said the Attorney General's view does not really matter because the court does not have jurisdiction. So jurisdiction is fundamental. It is a root of the law. So if the High Court does not have jurisdiction, the mere consent of the Attorney General does not change the situation, and notwithstanding the consent of the Attorney General, the High Court of Putlam declared that Hijaz Hizbullah cannot be sent home. What happened next? The matter was taken to the Court of Appeal, and it took all the ingenuity and the professional skill of Mr. Ramesh De Silva, President's Counsel, to convince the Court of Appeal that notwithstanding the explicit prohibition ex facie the existing law, nevertheless, the Court of Appeal has jurisdiction to enlarge Hijaz Hizbullah on bail, and that in the circumstances of the case, it is right and proper to do so. In the course of his submission, Mr. Ramesh De Silva, President's Counsel, undoubtedly one of the ablest persons at the Sri Lankan bar, had to argue that in this context, when the PTA section 15 subsection 2 says the court shall remand, Mr. Ramesh De Silva argued that shall must be construed as may. There is, of course, a cursus curiae, a whole series of decisions both here and the United Kingdom that supports the position that in certain statutory contexts, the word shall should be construed as may. Also, the Court of Appeal relied upon Article 138 of Sri Lanka's constitution, which says that in circumstances of this kind, notwithstanding an explicit provision, the Court of Appeal can act in the interest of justice, in the interest of justice. Now, the point that I'm making, Madam Chair, is that all this reasoning is now totally redundant, entirely superfluous, not required at all, because we have now provided in black and white that after the effluxion of a certain period of time, after the effluxion of 12 months, the court will have jurisdiction to enlarge the detainee on bail, to send him home. That is the effect of Section 10 of the amending legislation, which I have the honor to present to this House. So if you don't have that very clear provision, if you leave it to the discretion of the court, the outcome is uncertain. In Hijaz Hizbullah's case, the High Court said
How can we do this? Attorney General may agree we can't do it because we have no jurisdiction. But in the case of Anaf Jazim, the law is the same. Section 15.2 is identical. It doesn't change from case to case. But there was the practical difference on the ground that Hijaz Hizbullah's application was refused, while Anaf Jazim was successful. Now, that kind of discrepancy, the result changing from case to case, chameleon-like, as a result of the exercise of judicial discretion, we think that that is unsatisfactory in a matter that touches the heart of human liberty. It is therefore necessary for a legislative prescription to be there in the law. And that is what we have done, Madam Chair. It's no longer a matter of discretion. The court has discretion, and we have said so. The supreme legislature of this island now says that that jurisdiction is vested in the court, and the court can, in appropriate circumstances, exercise it and grant bail. Moreover, there's another significant change. Under the existing law, the PTA, as it now stands, once the trial commences, until it is concluded, the judge, the High Court judge, is compelled to keep the accused, the suspect, in detention, in remand. That is no longer the case, Madam Chair. In appropriate cases, today, after this amendment is enacted into law this afternoon, the High Court judge, even while the proceedings are in progress, has a discretion to grant bail in appropriate cases. Who can say that that does not make a difference? Now, there is another important change, Madam Chair. The Section 9 of the Prevention of Terrorism Act declares that a detention order cannot be called in question in any proceedings before any court of law. Can't be called in question, can't be challenged anywhere. It is stated in black and white in Section 9. Now, counsel arguing for bail has to go before the Supreme Court and to argue, now this is an ouster clause, Section 9 is an ouster clause, but counsel arguing for bail will have to argue before the Supreme Court in terms of an application under Article 126 that an ouster clause cannot detract from a fundamental right that is enshrined in the Constitution. That's a legal argument. You have an ouster clause, prima facie applicable, but counsel will have to argue that that has no application when it comes to a fundamental right that finds its place among the provisions governing basic rights. So the result is uncertain. Now, all that uncertainty is removed by Section 4 of the amending law, which is now before the House for consideration, because Section 4 says that the detention order can be challenged by certain means. It can be challenged by proceedings under Article 126, that refers to fundamental rights. It can be challenged under Article 140 of the Constitution, which refers to the writ jurisdiction of the Court of Appeal. Now, the Supreme Court, in its determination, has added one more section. Under Article 141, habeas corpus applications can also be brought, notwithstanding the preclusive clause that is contained in Section 9. Habeas corpus, Madam Chair, as you are aware, it has a long history in England and in other jurisdictions of the Commonwealth. It is a principal remedy by which the right to freedom is asserted by an individual, however humble. Now, this amendment, therefore, breaks new ground. It does so in an imaginative way, and it does so in a manner which makes a basic difference to the content of the existing law. Yet another change, Section 14 of the present law, as it stands, Section 14 gives the minister the power to make an order preventing the person in detention from speaking. He can't make a statement, he can't communicate. Clearly, that is an infringement of the right to expression of opinion, the right of freedom of speech. We are taking that provision away altogether. We are not amending it, we are not whittling it down, we are not modifying it, we are repealing Section 14 of that law. That is being done by Section 7 of the existing law. And I want to point out particularly, Madam Chair, that this has a specific importance with regard to the rights of journalists. Journalists. Expression is crucial for the work of a journalist, and that right is now impregnably protected
by the provisions of the amending legislation. Section 2 of the law that I have presented to this House also reduces the permissible period of detention under a detention order. It is under the existing law it is 18 months. It is being brought down to 12 months. Then just 2 points in conclusion, Madam Chair. This government has taken action under Section 13 of the Prevention of Terrorism Act, and we have appointed a body of very competent persons presided over by a former Chief Justice of the Supreme Court, Mr. Asoka De Silva, J.A.N. De Silva, a former judge of the Supreme Court, and 2 other persons. Their task is to identify persons in detention who can be released into the community after proper rehabilitation without any significant detriment to vital interests relating to the security of the community as a whole. I'm happy to tell you, Madam Chair, that under that procedure, we have released up to now 81 persons. 81 persons who were languishing in jail, in remand for very long periods. Now, there has been a careful examination of the circumstances of each case, discriminating. And as a result of that examination by an impartial body of persons with judicial experience and other administrative experience, we have identified as many as 81 people who are now tasting the fruits of freedom after a very long period of incarceration, and that is due to action taken by the present government, Madam Chair. Then the final point I want to make is this, that His Excellency President Gotabaya Rajapaksa, in my presence, issued clear directions to the Inspector General of Police and to the armed forces that the provisions of the Prevention of Terrorism Act must be resorted to only in very exceptional circumstances. It cannot be the norm. It is not the rule, it is very much the exception. Just because a gun, for example, is found in somebody's house, you cannot automatically invoke the provisions of the Prevention of Terrorism Act. The gun may have been there in connection with some personal dispute, some commercial dispute. It does not necessarily follow that the firearm has a nexus with matters that come within the purview of the Prevention of Terrorism Act. So His Excellency President Gotabaya Rajapaksa has insisted that in future, the normal provisions of the law, that is investigations under the Criminal Procedure Code, should be accepted as a norm. And it is only in very exceptional cases where there is manifest evidence indicative of some terrorist dimension that recourse to the Prevention of Terrorism Act will be justifiable. There are people who are clamoring for a moratorium on this law or total repeal. That is not realistic, Madam Chair, because as you are particularly aware, Madam Chair, with your knowledge of sociology, throughout human history, all civilizations have grappled with the essential conflict between the deep-seated human desire for physical security on the one hand and the devout wish for the enjoyment of human freedom in all its aspects. This has been a perennial tension through all civilizations. Security on the one hand, liberty, freedom on the other. You have to arrive at an equilibrium between these two, perceptive balance, which has to be made in relation to contextual factors, the circumstances that are applicable to a particular society at a particular stage of its development. We cannot therefore totally abolish this legislation. That will not be acceptable to public opinion in this country. There has to be a residue of provisions which enable life and limb to be adequately protected. And it is my humble submission to you, Madam Chair, that this amending legislation strikes a perceptive balance. Having regard to all the changes which have taken place in our country during the last 43 years, we have whittled down the provisions of the Prevention of Terrorism Act. We have diminished its rigidity in a manner that is appropriate at the present stage of development of Sri Lankan society. We have stopped short of abolishing it altogether. That is too extreme a step, and it lacks a sense of balance. I conclude with the observation that outside politics, outside partisan expressions of opinion, I ask all members of this Honourable House, irrespective of party affiliation, to support the government in this endeavour. This is not political, it is not party politics. The law has to be changed,
but there's a limit to the changes that are permissible. And I repeat again that this is an initial endeavor, and we will proceed with all alacrity in the task that we have set ourselves to address comprehensive legislation, not just an amendment to an act that is 43 years old, but comprehensive new legislation governing security in this country, and we will bring that legislation in due course before Parliament. I thank you, Madam Chair. Thank you, Honourable Minister. Honourable Lakshman Kiriyala, you have 14 minutes. Garu Matiniyani GLP සමෙතුමා ඉදිරිපත් කරපු සංශෝධන සමගි ජනබලවේගයේ මතය, ඒ වගේම විපක්ෂයේ මතය, ඒ වගේම මානව හිමිකම් සංවිධානවල මතය තමයි මේ සංශෝධන බොහොම සිල්ලර සංශෝධන. හරි ඉංග්‍රීසි වලින් කියනවා නම් cosmetic changes. ඒ ප්‍රමාණවත් නැහැ. අපි යෝජනා වගේක් ඉදිරිපත් කරලා තියෙනවා GLP සමෙතුමාට. ඒ යෝජනා අනුසාරයෙන් මම දැන් කතා කරනවා පළවෙනියෙන්ම දැන් පුද්ගලයෙක් අත්අඩංගුවට ගත්තාම දැන් කොහොමද අත්අඩංගුවට ගන්නේ? වරෙන්තුවක් නැහැ. මේ පනත යටතේ වරෙන්තුවක් නැතුව ගෙදරට ගිහිල්ලා ඕන කෙනෙක් අත්අඩංගුවට ගන්න පුළුවන්. ගෙදර හැම ලාච්චුවක්ම අරින්න පුළුවන්. වාහන පොලිසිය සන්තකයට ගන්න පුළුවන්. ඒක හරිද? වරෙන්තුවක් නැහැ. ඒගොල්ලෝ එතකොට යුනිෆෝම් එකෙන් යන්නේ නැහැ. අලුත් පොතත් සිවිල් පිට යන්නේ. ඉතින් මෙහෙම පුද්ගලයෝ අත්අඩංගුවට ගන්න පුළුවන්. වරෙන්තුවක් නැහැ. නිකන් ගිහිල්ලා අත්අඩංගුවට ගන්න. හැම ලාච්චුවක්ම අරිනවා. හැම දෙයක්ම හොයනවා. ඉතින් මේ ශිෂ්ට රටක මේ වගේ නීතියක් තියෙන්න පුළුවන්ද කියන එක මම අහන්න කැමතියි. අපි සංශෝධන වගේ ඉදිරිපත් කරලා තියෙනවා ඇමතුමාට ඒක පිළිගන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒ වගේම දැන් මේ ඔන්න අත්අඩංගුවට ගත්තා. ඊට පස්සේ දින 72ක් එයා වහලා තියෙනවා. පැය 72ක්. අපි GLP ඇමතුමා හොඳ කතිකයෙක්, කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලය ඉගෙන ගත්ත පුද්ගලෙක්, හොඳට අන්දන්න දන්නවා. එතුමාගේ භාෂාවෙන් ඕන පිරිසක් අන්දන්න පුළුවන්. නමුත් ප්‍රායෝගික පැත්තේ එතුමා දන්නවා අඩුයි. දැන් පැය 72ක් වහලා තියෙනකොට ඔබතුමා දන්නවද එතන වෙන්නේ මොනවද කියලා? ඔබතුමා උසාවියේ පළපුරුද්ද අඩුයි. ඇත්තම කියන්න එපා. උසාවියේ පළපුරුද්ද අඩුයි. පැය 72ක් මෙයා වහගෙන ඉන්නකොට තමයි සියලු දේවල් වෙන්නේ. දැන් පසුගිය කාලේ ඒ ඩියෝ ගහලා රදිව් ඩියෝ ගහලා බාපුවාට වද දුන්නා. පිස්තෝලේ ඔළුවට තියලා පාපෝච්චාරණ ගත්තා. ඉතින් මෙව නවත්තන්න ගරු ඇමතුමා ඔබතුමා පියවර අරන් නැහැ. දැන් දින 72ක් වහලා තියන්න පුළුවන්. පැය 72ක් වහලා තියන්න පුළුවන්. අපි කියනවා පැය 24න් මහේස්ත්‍රාත්වරයෙකුට ඉදිරිපත් කරන්න. ඉතින් මෙව තමයි සමගි ජන බලවේගයත් මානව හිමිකම් සංවිධානයත් ඉල්ලන්නේ. ඒකයි අපි කියන්නේ මේක ප්‍රමාණවත් දෙයක් කියලා. එතකොට රණේමුම් නියෝගයක් දැන් කලින් තිබෙන මාස 18යි ගරු මැතිණියනි. මේක අවුරුද්දට අඩු කරලා තියෙන එක ප්‍රමාණවත් නෑ. අපි කියන්නේ රණේමුම් නියෝගය මාස 2කට අඩු කරන්න කියලා. දැන් බලන්න පසුගිය කාලය තුල මේ අපේ රටේ ඉතිහාසයේ කිසිම දවසක මේ පාර්ලිමේන්තුවේ മന്ത്രിවරයෙකුට ඩියෝ ගැව්වේ නැහැ. රදෙව් නියෝගයක් දැම්මේ නැහැ. නමුත් ඒක සිද්ධ වුණා පසුගිය කාලේ. අපේ රිෂාඩ් බදුදිරි මැතිතුමාට. එතකොට හිජාස් ඉස්බුල්ලා හොඳ දක්ෂ නීතිඥයෙක්. මං හිතන්නේ ලංකාවේ ඉන්න තරුණ නීතිඥයන් අතරින් අග්‍රගණයේ නීතිඥයෙක්. එතුමාගේ ජීවිතය විනාශ කරන්න ඇදුවා. නීතිපති දෙපාර්තමේන්තුවේ හිටපු කෙනෙක්. ඔව්. නීතිපති දෙපාර්තමේන්තුවේ හිටපු කෙනෙක්. වහලා තිබ්බා මාස ගණන් නීතිඥ මාතෘන් ගාවට යන්න බෑ. ඒතර අපි කියන්නේ රැඳවුම් නියෝගයේ මාස 2යි. ඊට පස්සේ මහේස්ත්‍රාත්වරයෙකුට ඉදිරිපත් කරන්න ඕන. ඒ වගේම පාපෝච්චාරණ. දැන් ගරු ඇමතුමා පැය 72ක් වහලා ඉන්නකොට ඕනෑම පාපෝච්චාරණයක් ගන්න පුළුවන්.
අපි ඔයාලා තිබ්බත් අපෙන් ගන්න පුළුවන්. මොකද එතන දෙන වද දැන් එතුමා මේ ඇත්ත ලෝකේ ගැන එතුමාට අවබෝධයක් නැහැ නේ ගරු ඇමතුමා. The real world. දැන් බලන්න දැන් මේ ආණ්ඩුව කාලේ ඩීఓ ගාලා රැඳුම් නියෝග මත හිටපු 7 දෙනෙක් මැරලා තියෙනවා. 7 දෙනෙක්. 7 people have died. Who have been detained. ඒකට මොකද කියන්නේ? 7 දෙනෙක් මැරලා තියෙනවා. කවදාකවත් එහෙම ඝාතන සිද්ධ වුණේ නැහැ මේ රටේ. ඉතින් අපි මේව වෙනස් කරන්න අපි කියන්නේ පාපෝච්චාරණයක් ගන්නව නම් මහේත්‍රාත්වරයෙක් ගාවට ඉදිරිපත් කළා මහේත්‍රාත්වරය සෑහීමකටපත් වෙන්න ඕන මෙයා ස්විච්චාවෙන් කරනවා කියලා. අන්න ඒව තමයි අපි ඉල්ලන්නේ. මේව මේ අපි ඉල්ලන දේවල් ගරු මැතිණියනි මේ ත්‍රස්තවාදීන් වෙනුවෙන් ඉල්ලන දේවල් නෙවෙයි. මේවා ඉල්ලන්නේ අපි සියලු දෙනා වෙනුවෙන්. අපි සියලු දෙනා වෙනුවෙන්. අපිවත් අර වරගත්තත් අපි අවුරුද්දක් ඩීఓ ගහලා තියෙනවා. මහේත්‍රාත්වරය ගාවට ඉදිරිපත් කරන්න. පාපෝත්තර ගන්නවා බය කළා. ඉතින් මේවා හරිද? ඒවා උසාවියේ පාවිච්චි කරනවා. අපිට විරුද්ධව. අපි කියන්නේ මෙව ත්‍රස්තවාදීන්ට නෙවෙයි අපිට බලපානවා. මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට බලපානවා. ඉතින් අපි කියන්නේ මේ වෙනස්කම් වෙන්න ඕන කරු ඇමතුමා. දැන් කාලේ ඇවිල්ලා යුද්ධය අවසන් වෙලා දැන් අවුරුදු 10ක් විතර එනවා. ඉතින් අපේ රටට ලැජ්ජාවක් මේ වගේ නීති පොතල තියෙන එක. ඉතින් shame for our country. ජාත්‍යන්තර සංවිධාන රැස්වීම් වලට ගියාම මෙවුව පෙන්නුවාම ඇත්ත වශයෙන්ම අපිට විශාල කනගාටුවක් ඇති වෙනවා. ඉතින් මේව තමයි අපි යෝජනා කරලා තියෙන ගරු ඇමතුමා. මේව ඔබතුමා පිළිගන්නවද ගරු ඇමතුමා? නෑ අමාරු මේ ගරු මන්ත්‍රීතුමා මම මේ පිළිතුරු කතාවේ හේතු කියන්නම්. ඒ විදිහට ඒ සංශෝධන පිළිගැනීමේ අසීරුතාවයක් තියෙනවා. එතකොට දැන් එතුමා කිව්වා මම මේ ප්‍රායෝගික ලෝකේ ගැන කියන්නේ එතුමා කිව්වා මේ ජේම් වාර්තාවක් ගැන. ජේම්ට දැන් බලන්න උසලකපේ. දරගල් විවත් කියලා. තාජුරියගේ ජේම් වාර්තාවක් නැහැ. ඕව තමයි ප්‍රායෝගික ලෝකේ තියෙන කරු ඇමතුමා. He talked about the JMO report. But you know what about the Ragapre Tajuddin? එයාගේ JMO වාර්තාවක් නැහැ JMO මැරුණා. හා? ඇටකටු නැහැ JMO හදිසියෙ බන්දන්නේ මැරුණා. ඉතින් ප්‍රායෝගික ලෝකේ තියෙන ඔන්න ඔයගේ දේවල් ගෞරවය ඇමතුමා. ඒ වගේම ඉතින් මම ඔබතුමාට මීට වඩා කරදර කරන්න කැමති නෑ. ඉතින් අනිත් එක එතුමා මානව හිමිකම් අයිතිවාසිකම් ගැන කතා කරුවා. අද මුළු රටේ ජනතාවගේම මානව හිමිකම් උල්ලංඝනය කළා තියෙන්නේ. අද පෝලිං වල මිනිස්සු මැරෙනවා. පෝලිං වල මැරෙනවා. ඔබතුමා මේක ගැන උනන්දුවක් දක්වන්නේ නැද්ද? 4 දෙනෙක් මැරෙනවා. ඉතින් මේව තමයි කාලීන ප්‍රශ්න. කාලීන ප්‍රශ්න වලට උත්තර දෙන්න. තානාපති කාර්යාලය වහලා. මම දැක්කා ඊයේ පත්තරේ සිඩ්නි වල කොන්සල් ඔෆිස් එකයි නෝර්වේයුයි ඉරාක් වහලා. දැන් මම සයිප්‍රස් වල ඉඳන් කතා කරලා මට කිව්වා සයිප්‍රස් තානාපති කාර්යාලයත් වහලා කියලා. ඉතින් මේව තමයි ප්‍රායෝගික ප්‍රශ්න. ඒ වගේම මම මතක් කරන්න කැමති දැන් මේ රුසියාව යුක්‍රේන යුද්ධය. ආණ්ඩුව තීරණයක් ගත්ත බං ඒක විවේචනය කරන්න යන්නේ නැහැ. නමුත් ගරු මැතිණියනි අපි ශිෂ්ට සම්පන්න රටක්. අඩුම ගානේ ආණ්ඩුවට කට අරින්න බය නැහැ. අඩු ගානේ සටන් විරාමයකට හරියන්න. දැන් යුක්‍රේන වල 4000ක් සිවිල් වැසියන් මැරිලා. ළමයි එක්තරා නගරයක කුඩා ළමයි හිටපු පාසලක් බෝම්බ දාලා අදත් even today
ඒ ළමයින් අරන් ගිය ප්‍රෑම් 150 ප්‍රදර්ශනයට ලක් කරලා තියෙනවා. ඉතින් අපි කියන්නේ සටන් විරාමයක් ඉල්ලන්න. ඒක ශිෂ්ට වැඩක්. අපි කතා කරනවා අපේ ඉතිහාසය ගැන, දේශානුරාගය ගැන, අපේ අභිමානය ගැන. අනිත් එක දැන් අපි ගනුදෙනු කරන්නේ ගරු මැතිණියනේ බටහිර රටවල් එක්ක. ඔබතුමා දන්නවනේ. වෙළඳ 160ක් යන්නේ යුරෝපා හවුලටයි ඇමරිකාවටයි එංගලන්තටයි. දැන් තමුන්නාන්සලගේ ඉල්ලීමක් කරලා තියෙනවනේ. මේ රුසියානු යුක්‍රේන යුද්ධ සම්බන්ධයෙන් ප්‍රකාශයක් කරන්න කියලා ඉල්ලීමක් කරලා තියෙනවනේ. මේ ඉල්ලීමක් කරලා තියෙනවා. තාම ඔබතුමාලා කළා නැහැ. 160ක් යන්නේ ඒ රටවල් වලට. 60%. ඉතින් සටන් විරාමයක් සම්බන්ධයෙන්වත් ස්ථාවරයක් ගන්නයි කියලා මං ඉල්ලීමක් කරනවා. ඒ වගේම අවසාන වශයෙන් දැන් ඔය රැඳුණු නියෝගය ගහන්නේ කවුද? විධායකයා. ඇමතිවරයා. ඇමතිවරයා කොහොමද තීරණය කරන්නේ ඩීఓ ගහන්න රැඳුණු නියෝග? එතුමා නීතිය ගැන අවබෝධයක් තියෙනවා. අපිට හිතන්න පුළුවන් නීතිපතිතුමා හරි ඒ වගේ පුද්ගලයෙකුට බලය දෙනවා නම් අපිට පිළිගන්න පුළුවන්. නමුත් අද විධායකය තමයි එහෙම නැත්නම් ඇමතිවරයා තමයි ඒ තීරණය ගන්න. ඉතින් මම ඉල්ලීමක් කරනවා අර අපි ගනුදෙනු කරන බටහිර රටවල් ඉල්ලපු ප්‍රකාශය රජයේ ප්‍රකාශය ඉක්මනින් ලැබේ කියලා මම විශ්වාස කරනවා. අර මන්ත්‍රීතුමා තව විනාඩි දෙකක්. තව විනාඩි දෙකක්. 2 minutes. විනාඩි කීයක්ද? 2 minutes. ඉතින් මම අවසාන වශයෙන් අපේ ඇමතිතුමා කිව්වා මේ අවසාන පියවර නෙවෙයි කියලා. ඉස්සරහට තව සංශෝධන ගේනවා කියලා. අඩු ගානේ ඒ සංශෝධන එනකොට හරි අපි ඉදිරිපත් කරපු කරුණු ඔබතුමාගේ අවධානය යොමු කරන්නේ කියලා මම ඉල්ලීමක් කරනවා. මේ යෝජනා සමගි ජන බලවේගයේ පමණක් නෙවෙයි විපක්ෂයේ ඒ වගේ මානව සංවිධාන වල ඉල්ලීම් තමයි අපි සභාවට ඉදිරිපත් කරේ. Thank you. ස්තුතියි. රවුෆ් හකීම්. To add to that, Honourable Minister, now these amendments that have been suggested by us is in keeping with the Law Commission report, which was prepared by the same lawyers who mentioned, the former Bar Association President, President's Counsel Ramesh De Silva, President's Counsel Sanjeeva Jayawardena, then President's Counsel Manohar De Silva. You know about their perceptions about national security. They have always stood by that precept. And these are the people who suggested these amendments. So why are you reluctant to adopt them? This is what we are asking you. Honourable Madam Chair, just one moment. A very brief response to the question put to me by the Honourable Rauf Hakim. Government has to make a practical appraisal with regard to competing priorities, and we have to make a informed decision regarding the steps that can be taken at this time. We honestly feel that this is the maximum we can do now. We cannot go further. We have to carry the public with us. Now, you were in power for 5 years, and I know that honest attempts were made, but those attempts failed because the current was too strong. The groundswell of public opinion was too strong. That is why those efforts did not succeed. So we do not want the best to be the enemy of the good. The best must not be the enemy of the good. So let us make a start. Let us improve the law by making these changes, and as I assured you earlier, we will come up with comprehensive legislation in due course, and I am certainly prepared to give serious consideration to the proposals that were made by the Honourable Lakshman Kiriella at that time. Honourable Sajid Premadasa. Speaking, is it? Okay, thank you. Did you have a question to pose, or your? No. Yeah. Is it my turn to No, speak? no. So if it is not my turn to speak, I'll speak. If you want, you can speak now. You were scheduled for after lunch. I don't mind if I get the chance of speaking now. Okay. You Thank have you. 14 minutes. Yeah.
Madam Chairman, let me right at the outset state the fact that the consistent policy position of the Samagi Jana Balawega has always been that Sri Lanka needs a robust, effective national security framework without compromising on human rights and democracy. We have stated our position in June 2021 in a very public statement, and also in my letter to Honourable Sumandiran, we have reiterated it. So we firmly believe that this fair balance has to be established. Madam Chairman, the PTA was enacted as a Temporary Provisions Act for a period of 6 months in 1979, yet this law has remained in Sri Lanka's statute books for 43 years. We believe that it is outdated and it's a draconian piece of legislation that is not fit for its purpose. The purpose being protecting Sri Lanka's national security interests while respecting the constitutional rights of all peoples in Sri Lanka. The PTA as it stands right now has many serious weaknesses, and 4 of them stand out. Let me elaborate on those 4 points, if I may. First, it permits long-term detention up to 18 months without trial. Section 9(1) of the PTA. Second, it dispenses with the requirement to produce a suspect before a magistrate within 48 hours if a detention order is issued. Section 7(1) of the PTA. A suspect may therefore be kept in custody for 18 months without production before a magistrate. Third, it denies bail to the accused once the indictment is served in the High Court. Section 15(2) of the PTA. It makes confessions to police officers admissible as evidence, thereby incentivizing the abuse of suspects in custody. Section 16(1) of the PTA. And, Honourable Minister, the burden of proving that a confession was made under duress falls on the hands of the accused. Section 16(2) of the PTA. These weaknesses have enabled the persecution of political opponents, journalists, lawyers, human rights activists who pose no actual threat to national security. So we firmly believe that the egregious harm committed by certain sections of this particular legislation must be amended, must be repealed. And of course, considering the national security considerations, we also sincerely believe in replacing it. So it's not mere repeal and replace. Mr. Minister, let me give you an example. Way back in 2009, do you remember the episode with regard to J.S. Thisanayagam? Do you recollect that? He was convicted solely on a purported confession he gave to the police. Not a single shred of evidence other than that
was presented in courts. President Barack Obama went to the extent of naming this case on World Press Freedom Day. So following international pressure, the then President Mahinda Rajapaksa pardoned Tissanayagam in 2010. The act of pardon in itself proved that he was in reality never actually posing a threat to national security. It is a clear-cut, unambiguous example of the PTA being weaponized to target a journalist that was critical of the government rather than the actual terrorists. Another example is the arrest and detention of lawyer Hijaz Hezbollah. Once again, this person, an eminent lawyer, was targeted because he was critical of the government. May I remind this noble house that Hijaz Hezbollah was one of the pioneer legal representatives who championed the cause of democracy in appearing on behalf of the legitimate government at that time, the Yahapalane government. When you yourselves on the other side of the political aisle used extra constitutional means and manipulation of constitutional procedures to grab governmental power. That was the sole reason why Hijaz Hezbollah was arrested, victimized, and I would go to the extent of saying that he was terrorized. That should not be the case. Honorable Minister, what should you be doing? You should be going after the brains behind the Easter Sunday attack. You should be going behind those terrorists who committed that heinous crime. That's what you should do. But unfortunately, the authoritarianism that exists within our Sri Lankan polity has induced all of you all to get together and embark on a surge of political victimization activities simply using the PTA. So these examples clearly demonstrate that PTA's legacy is primarily one of abuse and selective application to target dissenting voices. Mr. Minister, another reason to repeal the draconian aspects of PTA is that it stands as an insult to Sri Lanka's independent judiciary. Judicial power cannot be exercised by officials of the executive. This is a violation of the doctrine of separation of powers. The several weaknesses mentioned above specifically impact on the independence of the judiciary. They deprive judicial officers of powers afforded under ordinary law and place undue authority in the executive branch. This is a violation of Article 4C of the Constitution, which provides that the judicial power of the people shall be exercised by Parliament through courts. Let me give you several examples. Under ordinary law, the evidence ordinance, a confession may be made only to a magistrate, whereas under PTA, a confession may be made to a police officer ranking not below the rank of Assistant Superintendent of Police. Under ordinary law, the Criminal Procedure Code, a suspect must be produced before a magistrate within 24 hours, and in some cases 48 hours of arrest. This provision enables a judicial officer to inspect the condition
of the suspect and oversee the investigation. But the PTA strips this power away from the judiciary and deprives it of any meaningful oversight. The new PTA amendment proposals only enables magistrates to visit places of detention, but that does not guarantee any oversight, as it places the onus on magistrates to travel to detention centers rather than on detaining authorities to produce a suspect before the magistrate. It is not practical for magistrates to travel to detention centers to get any real impression of how the suspect is being treated. The reason that the ordinary law requires the suspects to be produced in court before a magistrate is that it is in the court and outside the place of detention that suspects may have the ability to inform magistrates about ill treatment. Moreover, under ordinary law, the Bail Act, a trial judge has the power to consider a suspect's bail application, whereas the PTA, the trial judge, is stripped of that power. So, Honourable Minister, these provisions reflect an undue and totally unconstitutional lack of trust in the competence and capacity of judicial officers to make appropriate decisions. So I invite you to place your trust in the Sri Lankan judiciary. We have a unique judiciary. We have a noble judiciary. We have an impartial judiciary. If you agree with my contention, please walk the talk. None of the above four issues are addressed within the proposed amendments to the PTA that have been placed on the order paper of Parliament. Therefore, the proposed amendments ought to be rejected in toto, and that is our position, the position of the SJB, and the position of the SJB Alliance. Previously, the SJB has clearly stated that it does not merely wish to point out the failings of the present government without offering viable solutions. In this context, the 2016 proposals of the Sri Lanka Law Commission should be considered as a starting point to repeal and replace the current PTA. The Law Commission is a body comprising eminent members of Sri Lanka's legal fraternity. The proposals were developed by the Commission when it was chaired by eminent lawyer, President's Counsel, Mr. Romesh De Silva, and even eminent lawyers such as Manohara De Silva, Sanjeeva Jayawardena. They were all members of this particular body. The proposals and suggestions are concise and effective and are compatible with international best practices. In these proposals, each of the main weaknesses of the PTA have been addressed. Section 4.2 of the proposals requires that a suspect be produced before a magistrate within 72 hours of arrest. Section 4.4 gives the magistrate the authority to decide whether a person should be released on bail, which is entirely in keeping with the doctrine of separation of powers. Moreover, the High Court has the power to grant bail when the suspect is produced before the High Court and even after the trial has begun. Section 5.1 provides that the maximum detention period is 30 days upon a detention order being issued by the minister, after which the suspect must be produced before the High Court. The High Court has the power to remand the person into police custody for a further maximum period of 28 days. Section 7 provides that suspects can make confessions to a magistrate, and the magistrate is empowered to satisfy themselves about the voluntariness of the confession. Therefore, these proposals can be developed into a simple and precise National Security Act for Sri Lanka, which effectively balances national security interests, fights against potential terrorism and existing terrorism, if it so exists, with constitutional rights of all persons
including their civil liberties. Now, Mr. Minister, there was a time when an alternative approach was adopted, the counter-terrorism bill. I personally had certain reservations, precisely because I believe law, statutes, especially with regard to countering terrorism and protecting national security interests, have to be precise, nimble, and fit for its purpose. I had a Honourable Member, you have 2 more minutes. Thank you. I had a contra opinion about the counter-terrorism bill. There were serious reservations. In fact, certain aspects of the counter-terrorism bill exacerbated, enhanced the shortcomings of the PTA. I want to, please, please. Honourable, I have only limited time. Especially with regard to trade unions. Especially, I want to tell you, Mr. Minister, Singapore has an Internal Security Act. UK has counter-terrorism and security acts. I certainly believe that we should have our own. But the provisions should achieve the objectives. The objectives of promoting national security and preventing terrorism, not victimizing people based on their color, creed, political ideology, and what they stand for. Human rights activists, civil society activists, media personnel should not be victimized purely because they have an opposing opinion. Moreover, I think when you talk of terrorism, we have to look at the root causes of terrorism. Discrimination, economic marginalization, exploitation, exclusion from development, sentiments of victimhood, and also lack of political empowerment. These issues must be addressed, and it should be included in an inclusive human development program. And we should, as a country and a nation, achieve national security through brotherhood, harmony, preventing discrimination, eradicating racism, using ethnicity, religion, caste, creed, or any other tool to achieve one's political ends. Just last, Madam Chairperson, I would like to make a recommendation, specifically with regard to National Security Council. You know very well that the National Security Council in Sri Lanka has been established under the Public Security Ordinance, Regulation number 1 of 1999. I personally believe that it would not suffice. There is an urgent need for the establishment of the National Security Council. Give it legal authority and legitimacy through an act of parliament, through legislation. You can always emulate the National Security Act of 1947, as in the United States. You can always emulate the Civil Contingencies Committee, the so-called COBRA Committee, Cabinet Office Briefing Room A system that you have in UK. It was established through the 2004 Civil Contingencies Act. Please focus your attention on those aspects which will promote the national security and the terrorism prevention measures and methodologies through such acts. අවසාන වශයෙන් මට ගරු මුලසනාරූඩ ගරු මන්ත්‍රීතුමිය අවස්ථාවක් ලබා දෙන බොහොම කෙටි වෙලාවකින් සාරාංශගතව අපේ අදහස ඉදිරිපත් කරන්න. ත්‍රස්තවාදය නිසා පියෙක් අහිමි වුණු පුතෙක් හැටියට මම බොහොම පැහැදිලිව කියන්නට ඕන අප රට තුල ත්‍රස්තවාදයට ඉඩක් නැහැ. ත්‍රස්තවාදය වළක්වාලීම සඳහා එයට හේතු වන කරුණු කාරණා පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගෙන
සමාජීය දේශපාලනික ආර්ථික ආගමික සංස්කෘතික හෝ වෙනත් ඌනතාවෙන් අඩුපාඩුකම් සොයා බලා නැවතත් වරක් රටක් තුළ ත්‍රස්තවාදයක් නිර්මාණය නොවන්නට අපි කටයුතු කරන්නට ඕන. පැහැදිලිව මතක තබා ගන්නට ඕන. කවුරු හෝ කොතැනක හෝ අන්තවාදයේ ක්‍රියාත්මක කරනවා නම් එයට සිංහල දමිළ මුස්ලිම් බර්ගර් ભેදයක් නැහැ. අන්තවාදයට ඉඩ තබන්නට දෙන්නට බෑ. අපි හැමෝම දන්නවා අන්තවාදය තුලින් නියත වශයෙන්ම යම් තාක් දුරකට ත්‍රස්තවාදයකට මුල පුරන ප්‍රධානතම කාරණාවක් බවට පත් වෙනවා. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත තුල තිබෙන ඒ ප්‍රතිපාදන මේ රජය පාවිච්චි කරලා තිබෙනවා විවිධ ක්‍රියාකාරීන්ගේ දඩයන් කරන්නට. In fact, you should pay your attention to state-sponsored terrorism, using the state infrastructure to apprehend people just because they believe in a particular political ideology. තමන්ගේ දේශපාලන මතිමතාන්තර කේන්ද්‍රගත කරගෙන මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත පාවිච්චි කිරීම වැරදි. ඒ නිසා කරුණා කරලා ලෝ කමිෂන් එක නීති කොමිසම ඉතාමත්ම ප්‍රවීණ නීතිඥයින් ජනාධිපති නීතිඥ රොමේෂ් ඩිසිල්වා මැතිතුමා මනෝහර ඩිසිල්වා මැතිතුමා සංජීව ජයවර්ධන මැතිතුමා එතුමන්ලා ඇතුළු තවත් කණ්ඩායමක් ඉතාමත්ම ප්‍රගතිශීලී වැදගත් යෝජනා රසක් යෝජනා කරලා තිබෙනවා. ඒ සංශෝධන ක්‍රියාත්මක කරන්න. ඒ සංශෝධන ක්‍රියාත්මක කරලා ත්‍රස්තවාදයේ වැළැක්වීම ජාතික ආරක්ෂාව තහවුරු කිරීම වගේම මානව අයිතිවාසිකම් දේශපාලන අයිතිවාසිකම් සිවිල් ආගමික සංස්කෘතික අයිතිවාසිකම් පොදු ජනයාගේ අයිතිවාසිකම් සුරැකෙන ආකාරයේ ප්‍රගතිශීලී පනතකට මූල පුරන්නේ කියලා මම ඉල්ලීමක් කරන බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ගරු ප්‍රේම්නාත් දොළවත් මන්ත්‍රීතුමා ඔබට විනාඩි 9ක කාලයක්. ගරු රනිල් වික්‍රමසිංහ. මට දැන් යන්න තියෙන නිසා කතා කරන්න මම එකක් ඉල්ලන්න කැමතියි අපේ ඇමතුමාගෙන්. අපි මං හිතන්නේ 12 මාට වඩා ටික වේලාවක් අපිට යන්න යෝජනා කරොත් තමයි කතාවත් ඉවර කරන්න පුළුවන්. Yeah, we can go through the lunch interval, no? We can give more time for people to speak. Okay. හරි. ගරු රනිල් වික්‍රමසිංහ. Yeah. Well, firstly, since you all are all regarding the criticizing the PTA, I put my hand up and say I'm one of those who drafted it. It was abused later. But if we didn't have that legislation, you may not have fought this war. When we first had it, we had the LTET, we had a lot of terrorism. Yeah, members, mainly of the TULF were getting killed, and we brought this liberation, the proscription of the liberation Tamil Tigers of Elam. But that law was not sufficient because they could say that we didn't belong to the LTET. We had to find a new law. And I was one of them. I was Deputy Minister of Foreign Affairs. We looked at it, and we looked at, actually selected the Northern Ireland, the instance of terrorism in Northern Ireland, which was quite similar to what we had in Sri Lanka, and we brought in the Prevention of Terrorism Act. That was necessary. Whatever people may say at that time, that was in accordance with the law at that time. And it was used. But I must also admit, in time to come, it was abused. And that was the problem. But then came after 1983, we gave situation where we went beyond the terrorism that you found in Northern Ireland. We are virtually at war. So we didn't bring new legislation because you have the emergency law which was brought in. I mean, basically we had the same provisions as that was in the Defence of the Realm Act they brought for World War II under in UK. The same provision that were used in Sri Lanka was really brought in again under the Public Security Ordinance. Then thereafter the war went on, and the war was over in 2009. And we still retained the PTA, but there were questions whether PTA was sufficient, and also the abusers of the PTA, which have been mentioned by some of the members here, that when the war was over, why was the PTA going on? I also understand that. I think the Honourable Sumandiran will tell you how difficulty we had of getting people who have been locked up for 20 years under the PTA to be released, because they were insisting, the Defence Minister was insisting that
there should be clearance by the intelligence. And I don't know, I couldn't understand how some of them, what were the agreements. Finally, I think we had to give instructions to release them, because there was the question of the Attorney General agreeing to release them. So we went on, then we felt that the whole nature of terrorism had changed. At one time they thought LTT was the new one. No, it wasn't. After September 11th, there was a new type of terrorism. And that type of terrorism is what we thought would come into the country. And we thought we should bring in new legislation. And I must say, the cabinet agreed at that time to this counter-terrorism law. Now, of course, people can bail out on it, but everyone was there. There was no, if you look at the minutes, there was no dissension on that law. Far as we were concerned, we felt it was necessary. It was drafted both with the help of experts from UK, EU, both on the intelligence field and on the legal field. It was covered by both. And then it went around the embassies, it went around Sri Lankans, all. And we brought it in. Unfortunately, the events that came in were such that we couldn't pass it. You had the 52 days followed by what happened with the Easter bomb. But what we say in principle is, what you need are counter-terrorism laws, which looks at this present situation but also puts in safeguards. I am not saying bring that draft, the bill that we made, you all may not like it, but what I am saying is the PTA, even with amendments, is insufficient. What you require is a new counter-terrorism law. Kindly get your help from, if you want, from EU, from UK, from and draft it and bring a new law. I don't think this PTA, the amendments are improvements, certainly. It strengthens the safeguards, but the attitude, the approach is not sufficient. I am one who feels that there are going to be terrorist threats, and we have to meet the situation. There are committees and commissions and groups which say that you can make it under the ordinary situation. No, we can't meet it under the ordinary situation. I think the Honourable Minister and I both studied when we were the law faculty the famous case of Liversidge versus Anderson and the dissenting judgment of Lord Atkins. Laws are not silent. It may not be silent, but it has to speak the same language in different ways. So people have to be, certain suspects have to be taken in, but the safeguards are there. And those safeguards are built into the counter-terrorism law, laws of Europe. UK has a large number. I think prevention of terrorism law was repealed. There are only 2 sections. The whole lot between 2001 and now, there's a whole lot of them. We try to bring them into one legislation. That's the way you should do. But there has to be, today's terms, you have, and it's international terms. It's not like LTT or IRA or anyone that operated within area. So our laws must cover that. And I don't think we have all those provisions. The ones of detaining people was all there. In the new ones, you are staying at home and you have the electronic instruments put on you so you can walk around. That really gives more freedom. So that is what we require. Many members on both sides will disagree what I say. Honourable Member, but you have 2 more minutes. I think we have to go ahead with this. Second part is, having a law is not sufficient. You must have a competent intelligence service. And that's the problem we have. I have seen how the intelligence services operate. I've seen the information that has been given. Sometimes they are good, sometimes they are bad. And we don't have the competence. When we wanted to deal with reducing the period of detention, which you would have found, it is they who come and say don't do it. But you keep people for years, what do you find? We have gone out. I will tell you, I was there when the National Intelligence Bureau was formed. We took in the special branch. And that practice of the special branch spends most of its time looking at what the local politician does, what does the working committees here do, what the working committees do there, what do the trade unions there. You just ask how much time they spent on it. Okay, have a special branch if you want to see what politicians are doing, we are doing, and have a separate intelligence system. That is lacking. And when we were in the security, when we were in the government, we were always told that LTT is the threat. That is what happened to us. Despite the fact that some of us took up and I had to increase the focus on the terrorism, what was happening with ISIS,
And then it became a big story. You know, I was reading the evidence the other day of this commission which went to April bombing. And there is this army commander who says that I objected to them searching women who are wearing hijab. Yes, I objected. But what was the use of such thing? In UK, they didn't search them. They took everything, but they put conditions in France. What has happened? Teachers have been cut in France. Some heads have been cut off. There is no problem in UK. And basically, he thought that there was a terrorist hiding under the dress of every Muslim woman. And you're laughing. Then, but what happened? Finally, who gave the information on the bomb? A woman. Now, if you went to harass the women, that would not have come. I mean, I was seated there, I know it. It was one woman who saved the situation for us. Honourable Member, please wind up. And, yeah, so that's have been the way. I used to question people in the Security Council to be sure that they knew what they were saying. But all the time, you take the 2 policemen who were killed in the east, what did the intelligence say? It was LTT. There was no LTT capable of killing. And they insisted. It is because Mr. Kabir Hashim's secretary gave some information that we got onto this track. And what is wrong is we have no analysis. We are incapable of analyzing us. That's the biggest problem in a security system. We cannot analyze. I remember when I was Prime Minister in 2002, they said, or 2003, that in the East, Corona was increased, doubling and trebling the number. I think the Honourable Minister, I didn't believe it. I asked some of the foreign intelligence agencies, they say you cannot double or treble the number. But that went on, that we had allowed them to come and go, and this is what happened. Finally, there was no numbers. And you based a strategy which failed. Is that what you're asking for? There are many shortcomings. The worst is the fact that they cut each other's throats regularly. What you have to prevent in legislation is throat cutting in the intelligence services before you do anything else. I think this House has to look into this whole system and look at what is the intelligence services that we require. Look at what happened with the commission. To begin with, I read the evidence. I go to the library and read the evidence now. What some of those officers said at the commission is not what actually took place. I was there the day it was blasted. I know what they told me. And the foreign intelligence services said you have to professionalize the intelligence services. So if you don't bring that in and the new law both together, you can't face terrorism. You have to face terrorism. And look what happened. I mean, this House should do an investigation as to why the one member of the House, Rishad Baduddin, was kept. It's a breach of privilege. Can they answer why they took in Mr. Rishad Baduddin? So that shows the depth. I think we have to inquire into it. It has to be raised. There are no issue. So what I find is that actually this is a view that some of our security people have, expand the PTA. No. In my view, you need a new law and you need a new system. So that reason, though this, I must admit, this really improves the safeguards for people in it, this law by itself does not meet our requirement for a new system where we have to deal with, especially with terrorism of new types. We'll have another type. No one knows what will come in Ukraine after all this war is over. So we can't guess, but we need flexibility and the laws. For this reason, I would say that I cannot support this bill because I think we require a modern intelligence system and the modern laws. Thank you. Thank you. Honourable Taraka Balasuriya. ගරු මුලස්සුඩරුඩ මන්ත්‍රීතුමනි මට විනාඩි කීයක්ද මන්ත්‍රීතුමනි
මට මේ ත්‍රස්තවාදී මර්ධන පනත ගැන කතා කරන්න දීපක පිළිබඳව මම ස්තුතිවන්ත වෙනවා. දැන් විශේෂයෙන්ම අපි ඒ විපක්ෂයේ മന്ത്രിවරුන්ගේ මේ පිළිබඳව තිබෙන තර්ක දිහා බැලුවොත් එහෙම මට නම් ඇත්ත වශයෙන්ම තේරුම් ගන්න බෑ මේ මොකද්ද තර්කය කියන එක. දැන් අපේ ලක්ෂ්මන් කිරියල්ල මහත්මයාගේ කතාවේදී එතුමා විශේෂයෙන්ම GL පීරිස් ඇමතුමාට යම් කිසි විදියට මේ ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් නැහැ කියලා එහෙමයි පටන් ගත්තේ. හැබැයි එතුමාගේ මූලික දැන් එතුමාට මම හිතන්නේ අපේ ලක්ෂ්මන් කිරියල්ල ඇමතුමාට හුඟක් ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් තියෙනවානේ. ඉතින් ඒ හින්දානේ එතුමා කිව්වේ ඕනෑම කෙනෙක්ට යුද්ධයක් කරන්න පුළුවන් කියලා. හැබැයි මෙතනදී මේ ඒ තර්කයේ එතුමාගේ ගත්තොත් බැලුවේ මොකද්ද? පැය 72ක් අර ඩිටෙන්ෂන් තියෙන එක පැය 24කට කරන්න කියලා කියනවා. ඉතින් දැන් ඒයින් පස්සේ අර පාපොච්චාරණ ගැන ඒ වගේම අපේ ලක්ෂ්මන් කිරියල්ල ඇමතුමා මන්ත්‍රීතුමා කිව්වා. ඉතින් ඇත්ත අපි පිළිගන්නවා මේ සම්පූර්ණ මේක අංග සම්පූර්ණ පනතක් නෙවෙයි කියන එක. නමුත් ඒ ඩයිරෙක්ෂන් එක නැත්තම් මේකේ යම්කිසි අපේ රනිල් වික්‍රමසිංහ මහත්මයා පැවසූ අන්දමටම හිටපු අගමැතිතුමා පැවසූ අන්දමටම මේකෙන් විශේෂයෙන්ම ඒ ඉම්ප්‍රූව්මන්ට් එකක් නැත්නම් ඒ වර්ධනයක් තිබෙනවා. ඉතින් GL පීරිස් ඇමතුමා පැවසූ අන්දමටම ඕනෑම ශිෂ්ට සම්පන්න සමාජයක මෙතනදී ඒ ආරක්ෂාව පිළිබඳවත් ඒ වගේම පෞද්ගලික අයිතිවාසිකම් පිළිබඳවත් මෙතන ගැටලුවක් තිබෙනවා. එතකොට මේ දෙකෙන් යම්කිසි බැලන්ස් එකක් අපිට ඇති කර ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම ඒ වගේම මෙතනදී ඇත්ත වශයෙන්ම කනගාටු වෙනවා. දැන් අපි දන්නවා ගිය ආණ්ඩුවේ අවුරුදු 5ක් මේ කට්ටිය ආණ්ඩු කරා කියලා. දැන් මේ අවුරුදු 5ක් ආණ්ඩු කරපුවෙන් පස්සේ ඒ 3-2 බලයකුත් තිබුණා. නමුත් ඒ කාලය තුළදී ඒ කට්ටියට කිසිම පනතක් ගේන්න බැරි වුණා. දැන් මේ පනතක් ගෙනෙන්න බැරි වෙලා ඊටාම කුවකාන්තමින් ඊපස්සේ කියනවා දැන් මේ පනත හොඳමද කියලා. ඉතින් මමත් පිළිගන්නවා මේක අංග සම්පූර්ණ පනතක් නෙවෙයි කියලා. නමුත් ඒ කට්ටියට අර පොලිටිකල් විල් එකක් මූලසන අරුඩු මන්ත්‍රීතුමියනේ නැත්නම් ඒ දේශපාලන අරමුණක් තිබුණේ නැහැ ගිය ආණ්ඩුවේදී මේ පනත වෙනස් කරන්න. දැන් ඒ කට්ටියට මේ පනත වෙනස් කරන්න බැරිව දැන් අපිට දැන් අපි යම්කිසි මට්ටමකට රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිතුමා නම් කියනවා මේකෙන් ඊටාම මේ තියෙන පනතට වඩා මේ සැහෙන්ඩ සාධනීය පැත්තට ගිහිල්ලා තිබෙනවා කියලා. නමුත් විපක්ෂයේ අනික් මන්ත්‍රීවරු ඒක පිළිගන්නේවත් නැහැ. ඒ කට්ටිය කියන්නේ සම්පූර්ණයෙන්ම මේක වෙනස් කරන්න ඕනේ, අර ක්‍රමයේ ගේන්න ඕනේ, ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරනවා. හැබැයි ඒ අවුරුදු 5ක් කිසි දෙයක් කරේ නැහැ ගරු මූලාසන අරුඩු මන්ත්‍රීතුමනි. ඉතින් මම හිතන්නේ මේ පිළිමදව මම ඇත්ත වශයෙන්ම කනගාටු වෙනවා. ඒ වගේම රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා පැවසූ අන්දමටම අපිත් පිළිගන්නවා අද ඒ නවීන ලෝකයේදී ඒ ත්‍රස්තවාදී තර්ජන එක විදියට එන්න පුළුවන් කියලා. මේක මේ 1978 මේ පනත ගෙනාවට දැන් ඒ යුදමේ තත්ත්වයන් වෙනස් වෙලා තිබෙනවා. ඉතින් මම හිතන්නේ ඉදිරියේදී අපි සියලු දෙනාම ඒ සාකච්ඡා කරලා එවැනි පනතක් ඒ ජාතික ආරක්ෂාවත් තහවුරු කරන පනතක් ගේන්න අවශ්‍යයි. නමුත් දැන් අපි බැලුවොත් එහෙම මේ පනතෙන් ඒ මානව හිමිකමුත් ඒ වගේම මානව හිමිකම් යම් කිසි මට්ටමකට ඒ ආරක්ෂා කරනවා. දැන් තියෙන පනතට වඩා හොඳයි කියන එකවත් මම හිතන්නේ මේ කට්ටිය පිළිගන්නේ නැති එක. ඉතින් ඇත්ත වශයෙන්ම මම කනගාටු වෙනවා. ඒ වගේම ගරු මූලාසුලාරුඩු මන්ත්‍රීතුමියනි මෙතනදී විශේෂයෙන්ම මේ විපක්ෂයේ ඒ හැසිරීම පිළිබඳව මට නම් ඇත්ත වශයෙන්ම විශාල ප්‍රශ්නයක් තිබෙනවා. මෙතන ඉන්න සියලු දෙනාම මෙතන මේ පාර්ලිමේන්තුවේ ඉන්න සියලු දෙනාම 225ම පිළිගන්නවා අපි ඒක පුද්ගලික අයිතිවාසිකම් අපි ආරක්ෂා කරන්න අපේ විශාල ලෙස බැඳීමක් තිබෙනවා කියලා. නමුත් ඒ වගේම ජාතික ආරක්ෂාවත් අපි තහවුරු කරන්න ඕනේ කියලා. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා මොහොතකට ඉස්සෙල්ලා කතා කරනකොට මොකද්ද කිව්වේ? දැන් මේ තර්ජන ජාතික ආරක්ෂාව තිබෙන තර්ජන දැන් අලුත් විදියකටත් එන්න පුළුවන් කියලා. ඉතින් මම හිතන්නේ විශේෂයෙන්ම මම අපේ GL පීරිස් ඇමතුමාටත් ඒ වගේම අලි සබ්රි ඇමතුමාටත් මම ස්තුතිවන්ත වෙනවා මේ වෙනස්කම් ගෙනාපු ඒක පනත වෙනස් කරලා ගෙනාපු එක පිළිබඳව.
පිළිබඳව මම දන්නවා මම GL පීරිස් ඇමතුමා ඇත්ත වශයෙන්ම මෙතන ඒ වගේම අලිසබ්රි ඇමතුමාත් හිටියේ නැත්නම් ඒ වෙනස්කම් කරන්න වෙන්නේ නැහැ. ඒ ඇමතිවරු දෙන්නාම එක්කහුව වෙලා විශේෂයෙන්ම විදේශ අමාත්‍යාංශයේ ඒ පැය ගණන් මේ පනත ගැන කතා කරා. පැය ගණන් කතා කරලා මේ පනතේ තිබෙන ඒ වාක්‍ය එකෙන් එකට ගියා ගරු මූලාසුර අරුණ මන්ත්‍රීතුමනි. ඉතින් ඒ වගේම මේ පනත ඉක්මන් කරන්නත් ඇටර්නි ජෙනරල්ස් ඩිපාර්ට්මන්ට් එකත් එක්කත් ඒ සාකච්ඡා කරලා විශේෂයෙන්ම මේ පුළුවන් තරම් ඉක්මනටම මේ පනත ගෙනාවා. ඉතින් මම හිතන්නේ මේක ඒ හරි ඩයිරෙක්ෂන් එකෙන් තමයි යන්නේ. නැත්නම් හරි මාර්ගයට තමයි යන්නේ. අපි පිළිගන්නවා මේක අංග සම්පූර්ණ පනතක් නෙවෙයි. ඒ වගේම ඉදිරියේදී මෙම සභාවේ විපක්ෂීය මන්ත්‍රීවරුත් ඒ වගේම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුත් එක්කව වෙලා අද නවීන ලෝකයේ තිබෙන ඒ ත්‍රස්තවාදී තර්ජන වලට ගැළපෙන පනතක් ගෙනෙන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම ඒ පුද්ගලික අයිතිවාසිකම් ආරක්ෂා කරන ඒ පනතක් ගේන්න වෙනවා. නමුත් මම හිතන්නේ අපි මේ පනතේ වෙනස් කරපු විසාධනීය කරුණු විශේෂයෙන්ම අපේ ජීල් පීරිස් ඇමතුමාටත් ඒ වගේම අලිසබ්රි ඇමතුමාටත් මේ ගෙනාපු ඒ සාධනීය කරුණු ගැන අපේ ස්තුතිය කෘතඥතාවයක් ප්‍රකාශ කරන්න කරමින් මගේ වචන සපම නිම කරනවා. ස්තුතියි. Honorable M.A. Sumantiran, you have 9 minutes. Thank you, Honorable Presiding Member, for this opportunity to speak on a very important issue that is before the House today. The Prevention of Terrorism Act was brought in as a temporary provisions bill. In fact, the title to the act even has that, temporary provisions. That's a joke, because what was brought in for 6 months has gone on to live for 43 years. Honorable Ranil Wickramasinghe was heard a little while ago to say that at the time it was brought, it was constitutional. No, it wasn't. The government of that day, the law that he says he helped draft, was unconstitutional, and the government knew it. That is why it was brought in as an urgent bill with the certificate that it will be passed by a 2/3 majority in Parliament. So the guarantee of a 2/3 majority was given to court even before the matter was examined by court as an urgent bill. So from its very inception, even those who gave birth to it knew that it was an unconstitutional law that they were enacting, and they continued to do that, and successive governments have allowed it to remain, not just merely allowed it to remain, but abused it. It wasn't that it was necessary at that time that it was initially used and later abused. It was abused from day one, because the very provisions in that act are for abuse, not for anything else, not to prevent terrorism. I am going to recount one or two, because the time is short, one or two personal experiences of mine, and I will, when I speak on that, I hope it qualifies my declaration under the etiquette of personal involvement in a matter that I speak. That will illustrate the absurdity of this law. I have previously mentioned a case which I will mention again. There was a couple, a husband and wife, who were prosecuted under Section 5 for failure to give information about a certain person, a person called Babu. Now they obtained confessions from this couple. They were people who threatened, gave confessions. They were not tortured, but threat of torture. Hooks and ropes were brought, and they signed the confession. But the person named Babu, who was also arrested, despite severe beatings, did not sign a confession.
So I appeared for this couple. When the matter came up, Babu had been released because he did not sign a confession. And Babu came to watch the proceedings of these two persons who were charged for failure to give information about him. That's how absurd this law is. And what is more, I pleaded guilty on their behalf because they pleaded with me to plead guilty because 2 years had lapsed. They were in prison, 3 children, no one to look after them. And they were, because of the circumstances, they were given a suspended sentence and they were able to come out. But after pleading guilty to an offense that they knew very well, we knew very well, the court knew very well that they did not commit. Another case of a person whose supposed confession said he gave food parcels in Jaffna at a particular point to LTTEs. On that very day, he was having his appendix removed at Sri Javadanapura Hospital. That matter was brought. Honorable Tilak Maharapana was Attorney General. Mr. Mohan Piris was my senior in the case. And we told the prosecutor, don't embarrass yourself, withdraw the indictment. And the indictment was withdrawn. They write up whatever stories they want and get you to sign a confession. Honorable Leader of the Opposition mentioned the case of J.S. Tissanayagam. I was a counsel in that case. His supposed confession said in one place he himself had written in his own handwriting because he was forced to do that. But even then, in one place it said, they offered me money. I said I did not want. In Tamil it said, Vendam endru sonnen. Vendam endru sonnen. It's written Vendam endru sonnen. It's written in black ink, but a correction was made in blue ink over that. The letters da and the Aravu da and na was changed to do. Vendum endru sonnen. I said I want. Now in that confession or supposed confession, there were 50 odd other places where he has made corrections in black ink. And he has initialed on the side. On this particular point, where a different ink was used, there was no initial on the side. The very document was not authentic. But it was on that document that he was found guilty and sentenced to 20 years rigorous imprisonment. That provision still remains. You're not touching that. The most talked about provision in the PTA, the confessions made to police officers being admissible as evidence against that person, and even co-accused for that matter, still remains. You haven't touched it. Detention, you say you are reducing. I mean, Professor Piris, Honorable Minister, you are embarrassing yourself when you stand up and say you are reducing 18 months to 12 months. I can't believe that you can do that. Does it make any difference on the ground? No, it doesn't. Tell me one person who was released because 18 months has lapsed. Tell me one person who is going to be released because 12 months is going to be lapsed now. Because you have Section 7. Before that 12 months, all you have to do is to produce a person before the magistrate. And the law says and will still say, magistrate shall remand the person until conclusion of the trial. And the trial is in the High Court, not in the magistrate's you have court. 2 more minutes. Sorry? You have 2 more minutes. Yeah. So, that doesn't change. You're saying you're providing provision for bail. Yes, that is for the first time. A provision for bail, a right is coming in. I acknowledge that. But anyway, you have been releasing people on bail, even without that. As you yourself said, courts have interpreted now, authoritatively, that the shall must be read as may.
So what's this? This is a superfluous thing now. And when you bring it in, saying that the Court of Appeal can grant bail, you have a proviso that says subsequently the High Court can remand the person. Where in the world do you have a law where the higher court grants bail and subsequently the lower court can remand the person? Now, I must, since time is short, we have started a campaign and going countrywide where people from all walks of life, all ethnicities are calling for the total repeal of the PTA. Listen to the people of this country. We Tamils have said this for 30 or more number of years, 40 years maybe. Others have said it. The JVP suffered under this. When I started my practice, I appeared for many persons who were charged under the PTA in 89, 90, 91 and so on. Now you are victimizing the Muslim community under this law. Now all of these people are asking for total repeal. We will oppose this bill even though there is a provision where there is a legal right for bail, because you are using this amendment to mislead everyone, saying this is some good first step, let us start here, we will move on and so on. You are pulling wool over the eyes of the world, or you are trying to. You won't succeed in that. You are trying to. And therefore to expose you, to expose this puerile attempt by the government to try and show that there is some reform. As I told you, Honorable Minister, in Jaffna, if this is reform, you have to change the word reform in the dictionary. And you did not counter me on that at that point. So therefore, in order to expose this attempt by the government to show something which makes no change on the ground, we will be opposing the passage of this bill today. Thank you. Thank you, Honourable Member. Garu Charita Herat, මන්ත්‍රීතුමා ඔබට විනාඩි 10ක කාලයක් තියෙනවා. ගරු මුලාසනාරූඪ සභාපතිතුමියනි, මේ රටේ ඉතාමත්ම සංවේදී සහ ඉතාම වැදගත් රෙගුලාසි නැත්නම් නීති කෙටුම් පනතක් සම්බන්ධව සංශෝධන අවස්ථාවේ කතා කරන්න ලැබීම ගැන මම ඉතාම සතුටට පත් වෙනවා. මුලින්ම මට පෙර කතා කරපු ගරු සුමන්දිරන් මන්ත්‍රීතුමා පැහැදිලි කර එක කාරණයක් සම්බන්ධව මම අදහසක් පළ කළ යුතුයි. විශේෂයෙන්ම 1979 අංක 48 දරන මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනත 1979 ජූලි මාසේ 20 වෙනිදා මේ පාර්ලිමේන්තුවේ සම්මත කරද්දී එය හදිස්සි පනතක් විදිහට තමයි ගෙනත් තිබුණේ. විශේෂයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණයේ නිරීක්ෂණය සම්බන්ධව යම්කිසි හදිස්සි වීමක් ඒක තුල තිබුණා. හදිස්සි පනත ගෙනීමේ නීති ප්‍රතිපාදන ඇතුලේ 3/2ක අනුමැතියකින් තමයි මේ පනත ගෙනත් තිබුණේ. ඒ නිසා මෙය ඒ රැගෙන ඒමෙදිම යම්කිසි ආකාරයක ගැටලුකාරීත්වයක් නෛතිකව මතුණයි කියලා ගරු සුමන්දිරන් මන්ත්‍රීතුමා කරන නිරීක්ෂණය සම්බන්ධව අපේ අවධානය යොමු කරන්න ඕන. හැබැයි ගරු රනිල් වික්‍රමසිංහ හිටපු අග්‍රාමාත්‍යතුමා මීට පෙර අදහස් ප්‍රකාශ කරද්දී කියපු වැදගත් කරුණක් මෙතනදී අපි එකතු කරන්න ඕන. ඒ කියන්නේ අපේ රටේ නෛතික පද්ධතිය 978 79 80 වෙනකොට මේ රටේ මතුවෙමින් තිබිච්ච මේ කැරලිකාරීත්ව සහිත ත්‍රස්තවාදී දිශාවට ගමන් කරපු සමාජ ක්‍රියාකාරීත්වයන් සමහන් කරන්න පුළුවන් නෛතික පද්ධතියක් අපේ පාර්ලිමේන්තුව විසින් සම්මත කරලා තිබුණේ නැහැයි කියන මතය ඒ කාලේ තිබුණා. ඒ නිසා තමයි මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ හදිසි විධිවිධාන පනත ඒ පාර්ලිමේන්තුවට ගේන්න සිදුුණයි කියලා ඔවුන් තර්ක කරන්නේ. මේ පනත මම මේ අවස්ථාවේ කියන්න ඕන. මේ පනත ගෙනාවෙත් ඒ වෙලාවේ පාර්ලිමේන්තුවේ
එක්සත් ජාතික පක්ෂ හිටපු දෙමළ ජාතික ඇමතිවරේ KW දේවනායක මැතිතුමා. එතුමා හරහා තමයි මේ පනත පළමුවෙන්ම පනත් කෙටුම් පතක් විදියට මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් වුණෙත් 1979 ජූලි මාසේ 20 වෙනිදා. ඒ වගේම ඊට පස්සේ මේ පනතට සංශෝධන දෙකක් ගෙනත් තිබුණා. ඔබ එකඟ වෙනවා 1982 අංක 10 දරන ත්‍රස්තවාදී වැළැක්වීමේ සංශෝධන පනත. ඒ වගේම 1988 අංක 22 දරන ත්‍රස්තවාදී වැළැක්වීමේ తాවකාලික විධිවිධාන සංශෝධන පනත කියලා මෙය ඊට පසුව දෙවරක් සංශෝධනය වෙලා තිබුණා. විශේෂයෙන්ම ඒ දෙවාරෙමත් මේ ප්‍රශ්නය මේ පනත සම්බන්ධ සාකච්ඡාවේදී අපේ රටේ ත්‍රස්තවාදයේ වැළැක්වීම පිළිබඳ කාරණය සහ මේ පනත ගැට ගැහිලා තියෙන සමාජ දේශපාලන තත්ත්වය පිළිබඳ පළල් සාකච්ඡාවක් අපේ පාර්ලිමේන්තුවේ සිදු වෙලා තියෙනවා. මමත් විශ්වාස කරනවා අපි අලුත් ත්‍රස්තවාදය සම්බන්ධ අලුත් පනතකට අලුත් නීතියකට යන්න අවශ්‍යයි. මීට පෙර තිබුණු රජය ප්‍රතිත්‍රස්ත පනත මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කරමින් ඉදිරියට ගෙන්න ඕනයි කියලා කල්පනා කළයි කියලා ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රකාශ කළා. මේ පනත් දෙකම ඒ කියන්නේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ මේ తాවකාලික විධිවිධාන පනතත් ඒ වගේම පෞගිය ආණ්ඩුව ගේන්න උත්සාහ කරපු ප්‍රතිත්‍රස්ත පනතත් කියන මේ පනත් දෙකම සම්බන්ධව සාකච්ඡාවේ ඉදිරියක් විදියට අපේ රටේ ත්‍රස්තවාදය හා සම්බන්ධව අනාගතයේ ඇතිවිය හැකි තත්ත්වයන් පාලනය කරන්න පුළුවන් නෛතික තත්ත්වයක් හදන්න ඕන. ඒක අවශ්‍යයි. ඒක හැදීම වගේම මේ පනත හරහා අපේ සමාජයට මතු කරපු තැතිගැන්මෙන් අපි සමාජයක් විදියට නිදහස් වෙන්න ඕන. මේක මම මෙහෙම කියන්නේ මේ පනත හරහා අපිට ධනාත්මක ප්‍රතිඵල රාශියක් ලැබුණා තමයි. ඒ කියන්නේ 983න් පස්සේ උතුරේ මතුවෙච්ච බරපතල කැරලිකාරීත්වය එක්ක ගැටුම එක්ක ආරක්ෂක පැත්තෙන් වැඩ කරද්දී මෙහි විශාල සහයෝගයක් ලැබුණා. ඒ වගේම 989 කාලේ දකුණේ මතුවෙච්ච ප්‍රශ්නේදීත් මේ පනත යම් දුරකට ධනාත්මක එකතු කිරීම කරන්න ඇති. හැබැයි මේ පනත හරහා මතුවෙච්ච සමාජ තැතිගැන්ම සමාජ කැළඹීම බරපතල තත්ත්වයක් අපේ රටේ නිර්මාණය කෙරුවා. එනිසා මේ පනත හොඳ පැත්තට වගේම නරක පැත්තටත් විශාල වශයෙන් සේවය කරලා තියෙනවා. මේක අපි පිළිගන්න ඕන. සමහර අවස්ථාවල දේශපාලන වශයෙන් මේකට විශාල ඉඩක් ලැබුණොත් එහෙම දේශපාලන වශයෙන් මැදිහත් වෙන්න මේ පනත සමහර අවස්ථාවල අපි දැකලා තියෙනවා වැරදි ප්‍රතිඵල සමාජයට ගොඩනගනවා. ඒ නිසා ත්‍රස්තවාදය වැළැක්වීම අවශ්‍ය තත්ත්වයක් වුණාට අපේ රටේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ මේ විශේෂ විධිවිධාන తాවකාලික පනත හරහා මතුවෙච්ච සමාජ තත්ත්වය ගැන අපි දැන් සාකච්ඡා කළා හොඳටම ඇති. අවුරුදු 40ක් මේ පනතත් එක්ක අපි ආරක්ෂණ වැඩ කරලා තියෙනවා. දේශපාලන සාකච්ඡාව කරලා තියෙනවා. ඒ නිසා ත්‍රස්තවාදයයි අන්තවාදයයි කියන දුරු කරන්න ඕන පරාජය කරන්න ඕන පැති දෙක හා සම්බන්ධවම සමාජයේ ඇතුලේ විරුද්ධ මතදැරීම කියන එකත් අපි ආරක්ෂා කරන්න ඕන. එනිසා ත්‍රස්තවාදයේ අන්තවාදයේ පරාජය කරන්න නීතියක් අපි ගේන්න ඕන. ඒ වගේම සමාජය තුල ස්වාධීන නිදහස් භාෂණය සහ ස්වාධීනව ඇත්තටම අරගල කිරීමේ ඉඩ ආරක්ෂා කරන්න පුළුවන් නීතියක් ඒක තුල තියෙන්න ඕන. ඒ නිසා මෙන්න මේ ප්‍රශ්නය රටක් විදියට මේක ආණ්ඩුවක ප්‍රශ්නයක් නෙමෙයි. රටක් විදියට අපි ජයග්‍රහණය කරන්න ඕන. ත්‍රස්තවාදයේ අලුත් ස්වරූප ඒකේ ඩිජිටල් ස්වරූපයක් තියෙනවා. අද වෙනකොට ජාත්‍යන්තර ස්වරූපයක් තියෙනවා. කලාපීය ස්වරූපයක් තියෙනවා. අන්තවාදී ආගමික වෙනත් සම්බන්ධතා මේකට තියෙනවා. එනිසා ත්‍රස්තවාදය කියන එක අද වෙනකොට තවදුරටත් එක පුංචි තැනක පුංචි කැලයක රට ඇතුලේ තියෙන පොඩි දෙයක් නෙමෙයි. ඒක නොපෙනෙන ඩිජිටල් අවකාශය ඇතුලේ ගමන් කරන මූල්‍ය පද්ධතියට සම්බන්ධ වෙච්ච ජාත්‍යන්තරකරණය වෙච්ච ප්‍රපංචයක් විදියට තමයි තියෙන්නේ. ඒ නිසා ත්‍රස්තවාදයේ පරාජය කරන්න නීතියක් අපි හදනකොට මෙන්න මේ පළල් වපසරිය ගැන ඉතාමත්ම විධිමත් නිරීක්ෂණයක් එක්ක ඒ කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා මම මේ සභාවේ අද මේ පනත අපි සංශෝධනය කරන්නේ මේ දරන උත්සාහය තුල ගරු සභාපතිතුමියනි තියෙන්නේ අර අලුත් නීතියක් එනතුරු
රජයන් විදිහට කළ හැකි ඉදිරිගාමී වෙනස් කිරීම මේ පනතට සිදු කිරීමයි. ගරු මන්ත්‍රීතුමා තව විනාඩි 2ක්. විශේෂයෙන් මේ නිසා මම විශ්වාස කරන්නේ මීට පෙර 982 සහ 988 මේ පනතට ගෙනාපු සංශෝධනවලට වඩා අපි ගේන සංශෝධනයේ ඊටාම ධනාත්මක තත්වයක් තියෙනවා. මේක අපි දකින්න ඕන. ඒ සංශෝධන දෙක අර පරණ පනත තව බලාත්මක කරන්න ගෙනාපු සංශෝධන කියලා තමයි ඒ කාලේ අපි තේරුම් ගත්තේ. හැබැයි මේ පනත මේ සංශෝධන පනත හරහා පරණ පනත ඊට වඩා අඩු තැනකට ගෙනියන්නේහි බර අඩු කරන්න අපි මහන්සි වෙනවා. ඒ නිසා අවසාන කාරණේ විදියට ගරු මුලාසනාරුව මන්ත්‍රීතුමියනි අපේ රටේ යටත් විජිතෙන් පස්සේ අපි හදන රට මොකක්ද කියන සංවාදය අපිට හොඳට නිමා කරන්න බැරි වෙලා තියෙනවා. පශ්චාත් යටත් විජිත ශ්‍රී ලාංකික රාජ්‍ය පෝස්ට් කොලෝනියල් ශ්‍රී ලංකන් ස්ටේට් කියන එක අපිට හදන්න තාම බැරි වෙලා තියෙනවා. ඒ හදන්න බැරි වෙච්ච ගමන් මාර්ගේ අපි එක පැත්තකින් අන්තවාදය, තව පැත්තකින් දේශපාලනය, තව පැත්තකින් ත්‍රස්තවාදය, තවත් පැත්තකින් ඒ ත්‍රස්තවාදයට ප්‍රතිත්‍රස්තවාදය මේ වගේ පළල් අර්බුදයක හිර වෙලා ඉන්නවා. එනිසා මේ ත්‍රස්තවාදයේ සම්බන්ධ මේ සාකච්ඡාව නීතියක් විදිහට මෙහෙම ගෙනාවට මේකේ යට අපි නිවැරදි කරන්න ඕන දෙයක් විදිහට තියෙන්නේ මේ රටේ යටත් විජිතයට පස්සේ හදන රාජ්‍යයේ සංවාදය ධනාත්මකව නිමා කරන එකයි. මම මේ අවස්ථාවේ කියන්න ඕන අද මේ සභාවේ ඉන්න අපේ ගජේන්ද්‍ර කුමාර පොන්නම්බලම් මැතිතුමාගේ සීයා සහ මේ සභාවේ ඉන්න යදාමිනි ගුණවර්ධන මැතිතුමාගේ සීයා පිලිප් ගුණවර්ධන මැතිතුමායි ජී පොන්නම්බලම් මැතිතුමායි දෙන්නම 936 රාජ්‍ය මන්ත්‍රණ සභාවේ සංවාද කෙරුව ප්‍රශ්නේ අද ඒගොල්ලන්ගේ තුන්වෙනි ජෙනරේෂන් එකේ දරුවන්ටත් ඒ විදිහටම කරන්න වෙලා තියෙනවා. ජීගේ මුණුබුරාට ගජේන්ද්‍රටත් පිලිප්ගේ මුණුබුරාට යදාමිනිටත් අද එක සභාවක ඒ ප්‍රශ්නෙම ආයෙ අහන්න වෙලා තියෙනවා. එහෙම වෙලා තියෙන්නේ අපි අපේ රටේ යටත් විජිතෙන් පස්සේ හදන රජය රාජ්‍ය සම්බන්ධ සංවාදය නිමා කරන්න බැරි වෙච්ච නිසා මේ ගමන් මගට මේ නීතිය සම්බන්ධ වෙලා තියෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා මේ වෙලාවේ රජයක් විදියට ධනාත්මක ඉදිරි පියවරක් අපි තියෙනවා. නමුත් මේ නීතියට එහා ගිය ත්‍රස්තවාදයේ සම්බන්ධ අලුත් නීති පද්ධතියකුත් රාජ්‍ය සම්බන්ධ අලුත් එකඟතාවකුත් හදාගත යුතුයි කියලා යෝජනා කරමින් ඔබට ස්තුති කරමින් මම නිමා කරනවා. ස්තුතියි. ගරු විජිත හේරත් මන්ත්‍රීතුමා විනාඩි 9ක කාලයක් ඔබට තියෙනවා. ගරු මුලාසනාරූඪ මන්ත්‍රීතුමියනි. Order please. Honorable Suren Raghavan will take the chair. මන්ත්‍රීතුමා කතා කරන්න. ගරු මන්ත්‍රීතුමනි ඉතා පැහැදිලිව මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික විධිදාන සංශෝධන පනත ගෙනාවේ ජයවර්ධන ජනාධිපතිවරයා විසින්. එදා මේ රටේ ජනතාවට ඒ පිළිබඳ අදහස් ඉදිරිපත් කරන්න දුන්නේ නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරිපත් කරා ජූලි 19 ජූලි 20 වෙනිදා පාර්ලිමේන්තුවේ සම්මත කරා. ඒ වෙනකොට රටේ පැවතිච්ච තත්ත්වය මොකද්ද? ඒ වෙනකොට බරපතල ත්‍රස්තවාදයක් මතුවලා තිබුණේ නැහැ. එදා ජයවර්ධන ආණ්ඩුව රටේ ජනතාවගේ සහන කප්පාදු කරා. ඔබට අපිට කාටත් මතකයි හාල්පොත් කප්පාදුව. ඊට පෙර ආණ්ඩුව ලබා දීපු හාල්පොත කප්පාදු කරේ ජයවර්ධන ආණ්ඩුව. ඒ කප්පාදු කිරීමත් එක්ක මේ රටේ ජනතාව එකට එරෙහිව යම් යම් තැන්වල විරෝධයන් දැක්වුවා. අන්නේ විරෝධයන් මැඩපැවැත්වීම සඳහා තමයි 79 මේ తాවකාලික විධිවිධාන පනත ගෙනාවේ. ගේනකොටත් ඉතා පැහැදිලිව කිව්වා මේක අවුරුදු 3ක කාලයකට පමණයි දීර්ඝ කාලයක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. తాවකාලික කියන වචනේ මේකට දැම්මෙම අවුරුදු 3ක කෙටි කාලයක් සඳහා පමණයි මේ පනත ගේන්නේ කියලා. මේ පාර්ලිමේන්තුවේ 3/2ක් മന്ത്രിවරු එක්සත් ජාතික පක්ෂයේ බහුතරය එදා ඒකට ඡන්දෙ දුන්නේ తాවකාලික පනතක් කියන අර්ථයෙන්. එදා ප්‍රේමදාස අගමැතිවරයා ඒ එක්සත් ජාතික පක්ෂයේ ඇමතිවරු ජනාධිපතිවරයා ඇතුළු ඒ සියලු දෙනා එකතු වෙලා තමයි මේ පනත ගෙනාවේ. ඉතින් අවුරුදු 43කට පස්සේ අද එක්සත් ජාතික පක්ෂයට පිළිගන්න සිද්ධ වෙලා තියෙනවා. මේක ඇත්තටම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙමෙයි. මේක රාජ්‍ය ත්‍රස්තවාදයේ ව්‍යාප්ත කිරීමේ පනතක්. මේක කැලෑ නීතියක්. මෙතන සාමාන්‍ය ජනතාවගේ අයිතිවාසිකම් මුළුමනින්ම උල්ලංඝනය කිරීමක් වෙන්නේ. රජයක පූර්ව වගකීම තමයි මූලික වගකීම තමයි සියලු පුරවැසියන්ගේ ජීවත් වීමේ අයිතිය ආරක්ෂා කරන එක. ඒ ජීවත් වීමේ අයිතිය ආරක්ෂා කිරීම නැති කරපු පනතක් තමයි මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත කියලා කියන්නේ. ඒ නිසා තමයි අද එදා අපි ඉතා පැහැදිලිව මේ පනත හඳුන්වා දෙනකොටම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනකොටම අපි ඒකට එරෙහිව
එදා අපේ කරුණු ඉදිරිපත් කරේ. දැන් අවුරුදු 43කට පස්සේ අද බහුතරයකට පිළිගන්න සිද්ධ වෙලා තියෙනවා මේක වැරදි, මේක කැලෑ නීතියක්, මේක රාජ්‍ය ත්‍රස්තවාදී ව්‍යාප්ත කිරීම සඳහා තියෙන පනතක් කියලා. මේ ආණ්ඩුව දැන් මේ කලබලයේ හදිසියේ මේ සංශෝධනය ගෙනාවේ ඇයි? අවංක වුමනාවෙන්ද? ඇත්තටම මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ අවංක වුමනාවෙන්ද? නෑ. ඉතින් පැහැදිලිව පහුගිය කාලේ පුරාවට අපි විපක්ෂයේ ඉඳලා දිගින් දිගට බලපෑම් කරා මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ මර්ධන පනත වහාම අහෝසි කරන්න කියලා. මුළුමනින්ම අහෝසි කරන්න කියලා. නමුත් ආණ්ඩුව කිව්වා බෑ ඒක අහෝසි කරන්න බෑ කියලා. ඊට පස්සේ ගිය අවුරුද්දේ 2021 ජූනි මාසේ හදිස්සියේ කලබලේ මේක සංශෝධනය කරන බව නාමල් රාජපක්ෂ ඇමතිවරයා තමයි පාර්ලිමේන්තුවට දැනුම් දුන්නේ. ඒක උනේ කොහොමද? නිකන් නෙමෙයි. යුරෝපා සංගමේ එදා GSP+ බදු සහනේ අහෝසි කරනවා කියන යෝජනාව සම්මත කරන්න ලකලැස්ති වෙච්ච වෙලාවේ. නිසා ජාත්‍යන්තරයට පෙන්වන්න තමයි ඔබතුමන්ලා මේ උප්පරවැට්ටි අද කරන්නේ. මේ සොච්චන් හෝ සංශෝධනයක් ගේන්නේ ඒ අර්ථයෙන්. එහෙම නැතුව ඇත්තටම අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපිත කරන්න, එහෙම නැත්නම් සියලු පුරවැසියන්ගේ අයිතීන් ආරක්ෂා කරන්න නෙමෙයි. එහෙම සොච්චන් සංශෝධනයක් ගෙනල්ලා මේ කැලෑ නීතිය මුළුමනින්ම අහෝසි වෙන්නේ නැහැ. ඒ සොච්චන් සංශෝධනයෙන් ඇත්තට වෙන්නේ මොකද්ද? මාස 18ක් රඳවා තබා ගැනීම මාස 12කට අඩු කරලා තියෙනවා. අප ලබා දීමට පොන්චි වෙනස්කමක් කරලා තියෙනවා. අවුරුද්දක කාල සීමයක් තුල නඩුවක් දැම්මේ නැත්තම් ඊට පස්සේ අපීල් කරන්න පුළුවන්. ඒ වගේම අවුරුදු මාස 12න් පස්සේ නඩුව පටන් අරගෙන නැත්තම් මහාධිකරණයට අප ලබා දීමේ අවස්ථාව තියෙනවා. ඔච්චරයි. අනිත් ඔක්කොම ඇත්තටම ගත්තොත් තිබිච්ච විදිහම තමයි. මේකේ තියෙන බැරෑරුම්කම මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි ඇමතිවරයාට තමයි සම්පූර්ණ බලය තියෙන්නේ. ඕනෑම පුද්ගලයෙක් යම් කිසි ක්‍රියාවකට සම්බන්ධයි හෝ සැකයි කියලා හිතුනම ඇමතිවරයාගේ ඔළුවේ හැදෙන මනෝවිකාරය අනුව මේ නියෝගය පනවන්න පුළුවන්. ඒ කියන්නේ මොකද්ද? Tamanට එරෙහිව නැගී සිටින ඕනෑම පුද්ගලයෙක්ව මර්ධනය කරන්න අත්අඩංගුවට ගන්න මේ පනත පාවිච්චි කරනවා. ඉතිහාසයේ අත්දැකීම් ඕනතරම් තියෙනවා. හිජාස් හිස්බුල්ලා නීතිඥවරයා කියන්නේ එක්කෙනෙක් පමණයි. හැබැයි මේ රටේ ප්‍රසිද්ධ නැති මේ ගම්බිම්වල තරුණ තරුණියෝ දහස් ගාණක් මේ පනත පාවිච්චි කරලා අත්අඩංගුවට ගත්තා. එදා මට මතකයි උතුරේ තිලීපන් තරුණයා විශ්වවිද්‍යාල ශිෂ්‍යයා උපවාස කළ මහාරාන්තික උපවාස කළා කිව්වා මේ පනතෙන් උතුරේ අපිට විතරක් නෙමෙයි දකුණේ ඔබටත් මේ පනතේ මර්ධනය ළඟා වෙනවා. එදාට තමයි ඔයාලට තේරෙන්නේ කියලා. ඒ ජීවිත පරිත්‍යාගයෙන් ඒ තිලීපන් එදා කිව්වේ මේ මර්ධන පනත දෙමළ ජනතාවටත් සිංහල ජනතාවටත් මුස්ලිම් ජනතාවට එරෙහිව පාවිච්චි කරනවා කියන එක කල්තියා දැකපු නිසා. ඒ නිසා තමයි මේ මර්ධන නීතියට විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණෙත් ඒ අර්ථ විග්‍රහයවල ඉතා පැහැදිලිව කියලා තියෙනවා. මාක් ෆර්නෑන්ඩෝ හිටපු අගවිනිසුරුවරයා පවා මේ තමන්ගේ අර්ථ දැක්වීම වල පැහැදිලිව කියලා තියෙනවා මේක වෙනස් වෙන්න ඕනේ දේවල් කියලා. හැබැයි ඒකට අවස්ථාවක් තිබුණේ නැහැ. පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකෙන් එක දවසෙන් සම්මත කරා. මහ ජනතාවට අවස්ථාවක් තිබුණෙත් නැහැ. හැබැයි මොකද්ද කරේ ජයවර්ධන ආණ්ඩුව? 82 අවුරුදු 3 අවසන් වෙනකොට ඒ අවුරුදු 3ක් සඳහා විතරයි බලපාන්නේ කියන 29 වෙනි වගන්තිය අහෝසි කරා. ඒකට තමයි 82 සංශෝධනය ගෙනාවේ. ඒක තවත් ශක්තිමත් කරා. 88 89 තවත් මේක ශක්තිමත් කරා. ත්‍රස්තවාදය කියන වචනයට අර්ථකථනයක් මේ පනතේ කොහෙවත් නැහැ. මොකද්ද ත්‍රස්තවාදී කියන්නේ? ඒ නිර්වචනය මොකද්ද? අදත් නැහැ නිර්වචනයක්. ඒ නිර්වචනය තීරණය කරන අදාළ විෂයබර ඇමතිවරයා ආරක්ෂක ලේකම්වරයා ඊට අනුව නියෝග නිකුත් කරන්න. නීතිපතිවරයාගේ අනුමැතියක් නැතුව අප ලබා ගන්න බෑ. එතකොට මේක සම්පූර්ණ තියෙන්නේ රාජ්‍ය ත්‍රස්තවාදයේ වර්ධනය කිරීමක්. දැන් කියනවා මහේස්ත්‍රාත්වරයෙකුට පුළුවන් රඳුම් බාරයට ගිහිල්ලා ඔහු ගැන හොයා බලන්න. ඒ රඳුම් බාරේ ඉන්න පුද්ගලයාට පුළුවන් Tamanට රඳුම් බාරේ ඉඳද්දි ගැහුවා නම් මාරාන්තික වද හිංසා කරා නම් ඒ ගැහුවේ කවුද කියලා දැනුම් දෙන්න පුළුවන්. ගහන්නේ කවුද කියලා කොහොමද කියන්නේ? රඳවගෙන ඉන්න අයගේ ඇස් බැඳලා ගහන්නේ. ඒක තමයි ඇත්ත. ඇස් බැඳලා රැට ඇවිල්ලා ඒ නිලධාරීන් ගහනකොට පහර දෙනකොට අමානුෂික වද දෙනකොට ඊට පස්සේ කොහොමද මහේස්ත්‍රාත්වරයාට කියන්නේ මට ගැහුවේ අහවල් නිලධාරියා කියලා? කෝ සාක්කි? කවුද සාක්කි දෙන්නේ ඉන්නේ ඇතුලේ? තනියෙන් කළුවර කාමරයට දාලා හතර වටෙන් ගහන්නේ. ඒක මහේස්ත්‍රාත්වරයෙක් ගියාට ඒකෙන් උත්තරයක් ලැබෙන්නේ නැහැ. අධිකරණ වෛද්‍යවරයාට ගිහිල්ලා පරීක්ෂා කරන්න පුළුවන්. ඒව දැනුත් වෙනවා. අපි දන්නවා අධිකරණ වෛද්‍යවරු කොහොමද පරීක්ෂා කරන්න කියලා. ඉතිහාසයේ ඕන තරම් අත්දැකීම් තියෙනවා. අධිකරණ වෛද්‍යවරයාත් පත් කරගන්නේ පවතින බලයේ ඉන්න ආණ්ඩුව. ඒ ආණ්ඩුවට අවශ්‍ය කෙනා තමයි අධිකරණ වෛද්‍ය වාර්තාව දෙන්නේ. අධිකරණ වෛද්‍යවරයාට කොහොමද ඒක පෙන්වන්නේ? ඒ අධිකරණ වෛද්‍යවරයාට පෙන්වනකොට ඒ අතරඟුව ඉන්න කෙනාව ඒ පහර දීම් වලින් ඒවත් වහලා ඒ පැච් වහලා ඒත් හොයාගන්න බැරි විදිහට ශරීර අභ්‍යන්තර වෙච්ච දේවල් වහලා ඉදිරිපත් කරන හැටි අපි අත්දැකීමෙන් කියන්න. ඒවා මේ හොඳයි කොණ්ඩේ බැඳපු චීනුන්ට යුරෝපා සංගමයෙන් මේව රවට්ටන්න බෑ. ජාත්‍යන්තර ප්‍රජාව රවට්ටන්න පුළුවන් කියලා හිතනවා නම් ඔබතුමන්ලා මේ සොච්චම් සංශෝධනයෙන් ජාත්‍යන්තර ප්‍රජාවට මේ කැරට්ටලේ දීලා රවට්ටන්න බෑ.
දැනටමත් යුරෝපා සංගමයේ ඉතා පැහැදිලිව කිව්වා මේ සංශෝධන ප්‍රමාණවත් නැහැ. මේක නෙමෙයි ඇත්ත සංශෝධනය කියලා. මේකේ තියෙන හරයාත්මක දේ අවුල් කළා නැහැ. සහකාර පොලිස් අධිකාරිවරයෙක් හෝ ඊට ඉහළ බලයලත් නිලධාරියෙක් ඉදිරියේ කරන ලද කට උත්තරේ ඒක පිළිගන්නවා ඔහු විසින් ලබා දීපු පාපොච්චාරණයක් විදිහට. ඉතින් අපි දන්නවා ගහලා පුච්චලා අන්තිමට කියනවා මේක පිළිගනින් කියලා. පිළිගනින් කියලා කිව්වට පස්සේ ඒ තියෙන මාරාන්තික බියට මරණයට තියෙන බිය නිසා ඕනම කට උත්තරයකට අස්සම් කරනවා. ASP කෙනෙක් ඇවිල්ලා තමයි වැඩේ කරන්නේ. ඉතින් ASPට ඉහළ නිලධාරියෙක් ඉස්සරහ දෙන කට උත්තරයක් ඔහු විසින් ස්වේච්ඡාවෙන් ලබා දීපු කට උත්තරයක් කියන වගන්තිය මේක අහෝසි කළා නැහැ. ඒක මාරාන්තික වගන්තියක්. ඒකෙන් තමයි හැමදාම මේගොල්ලෝ පාවිච්චි කරේ Tamanට වාසිදායක විදිහට මේ පනත. ඒක වෙනස් කළා නැහැ. ත්‍රස්තවාදය කියන්නේ මොකද්ද? ඒක හරියට නිර්වචනය වෙන්න ඕනි. පවතින ආණ්ඩුවට විරුද්ධව කතා කිරීම ත්‍රස්තවාදයේද? එහෙම වුණොත් විසම්මුතියට ඉඩක් නැහැ. අද මේ පනතෙන් කළා තියෙන්නේ විසම්මුතියට තියෙන ඉඩ සම්පූර්ණයෙන් අහුරා දැමීමක්. වෙනත් මතවලට තියෙන ඉඩ සම්පූර්ණ අහුරා දැමීමක්. ආරක්ෂක ඇමතිවරයාට හිතංගේ විදිහට කෙනෙක්ව රඳුන් බාරේ දාන්න නියෝග නිකුත් කරන්න පුළුවන්. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට හෙට හිතුනොත් කොළඹට 23 එන ඔබතුමාට විනාඩි 2ක කාලයක් තිබෙනවා තව. හෙට 23 බස් රථ වලින් එන සෙනග ලංකාවේ නම් ප්‍රදේශ වලින් එන බස් රථ පරීක්ෂා කරන්න පොලිසියට නියෝග දෙන්න දැන් දෙනවා. දැන් සියලු පරීක්ෂණ ඒ බස් රථ පරීක්ෂා කරන්න කියලා පොලිසිය කට්ටිය දැන් ලෑස්ති වෙනවා. ඉතින් මේකද ඇත්තම ගත්තොත් මේකද ප්‍රජාතන්ත්‍රවාදී. මේ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයට එරෙහිව ගමන් කිරීමක්. කියන්න කනගාටුයි ගරු සභාපතිතුමනි. පහුගිය මාසේ පස්යාල සිදුවීමක් වුණා මමත් සහභාගී වෙච්ච රැස්වීම. මම සහභාගී වෙච්ච රැස්වීමට මේ ආණ්ඩුවේ හිතාමතා දැනුවත් පුද්ගලයෙක් කෙවලා එතන කලහකාරී විදිහට හැසිරුණා. මම මූලාසනයේ ඉඳලා කිව්වා පොලිසිය මහත්තුරුන්ට කරුණාකරලා මේ පුද්ගලයාව ඉවත් කරන්න කියලා. ඒ මොහොතේ එතන හිටපු පොලිස් නිලධාරී 6-7 දෙනෙක් ඇවිල්ලා ඔහු එතනින් ඉවත් කරා. දැන් මොකද්ද සිද්ධිය වෙලා තියෙන්නේ? ඒ පොලිස් නිලධාරීන්ට විරුද්ධව charge sheet එකක් දෙනවා. එහෙම ඉවත් කරේ ඇයි? ඒක වැරදි. තමුසලට ඕන නැති වැඩක් නෙමේ කරලා තියෙන්නේ. කවුද මේ දෙන්නේ? SSP. SSP ට කියන්නේ කවුද? බස්නාහිර පළාත පොලිස් අධිකාරිවරයා. නියෝජ්‍ය පොලිස්පතිවරයා. අපිට මතකයි ඔය වගේ දේශපාලන ඌමනාවන් වලට වැඩ කරපු නියෝජ්‍ය පොලිස්පතිවරුන්ට වෙච්ච දේවල්. අනුරසේනානායක මහත්තයා ඒ කියන විදිහට දේවල් කරා. ජනතාව මර්ධනය කරා. පොලිසිය අයථා විදිහට නීති අතට අරන් පාවිච්චි කරා. අන්තිමට එතුමා මාරාන්තික විදියට අසනීප වෙලා මැරෙන්න ගියා. කවුරුවත් දේශපාලච්චෙක් ආවේ නෑ අඩුම ගානේ බලන්නවත්. ඒ රාජපක්ෂලා ඉදා ඔහුගෙන් වැඩ ගත්තා. අන්තිමට වැඩ අරන් පැත්තට දැම්මා. සතෙක් වගේ මැරලා යන තත්ත්වයටපත් වුණා. ඉතින් එවැනි පොලිස් නිලධාරීන්ට ඒ හීලා වෙච්ච පොලිස් නිලධාරීන්ට සලකපු විදිහ ඒක. ඒ නිසා දැන් ඉන්න නියෝජ්‍ය පොලිස්පතිවරු තේරුම් ගත යුතුයි. නීතිය වැරදි විදිහට පාවිච්චි කරාට පස්සේ ඒ අයට අත්විඳින නිරණම මොකද්ද කියන එක. ඉතින් මේක තමයි தත්ත්වය. ප්‍රායෝගික தත්ත්වය මේක. ඒ නිසා මේකෙන් ඇත්තටම මේ නිවැරදිව අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපිත කරන්න බෑ. මේ සංශෝධනවල පැහැදිලිව ගත්තොත් තියෙන්නේ ජාත්‍යන්තර ප්‍රජාව රැවට්ටීමක්. ඒ తాවකාලික උප්පරවැට්ටියක් යොදලා තියෙනවා ජාත්‍යන්තර ප්‍රජාව රවට්ටන්න. එහෙම නැතුව මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් පුරවැසියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා සත්‍යචේතනාවෙන් ගේන සංශෝධනයක් විදිහට මේක අපිට කිසිසේත්ම පිළිගන්න බෑ. ඔබේ කාලය අවසන්. ඒ නිසා ගරු මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි අපි තා පැහැදිලිව කියනවා මේ සංශෝධන දෙක තුන මේ තියෙන මාරාන්තික පනත එහෙම නැත්නම් රාජ්‍ය ත්‍රස්තවාදයේ බලාත්කාර කිරීම ව්‍යාප්ත කිරීම ඒ කරන කටයුත්ත අඩපණ කිරීම කිසිසේත්ම සමත් වෙන්නේ නැහැ. මේක තවත් රාජ්‍ය ත්‍රස්තවාදයේ නීත්‍යානුකූලව පවත්වාගෙන යන්න දෙන උඩගෙඩි දීමක් පමණයි. ඒ නිසා මුළුමනින්ම මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අවශ්‍ය කළ යුතුයි. ඒ තමයි අපේ ස්ථාවරය. ඒ වෙනුවෙන් තමයි අපි බැදිහත් වෙන්නේ. ඒකෙන් තමයි රටේ පුරවැසියන්ගේ අයිතිවාසිකම් ප්‍රජාතන්ත්‍රවාදයේ ආරක්ෂා කරන්න පුළුවන් වෙන්නේ. ஸ்துதி. அடுத்ததாக கௌரவ ரவுஃப் அகீம் அவர்கள் உங்களுக்கு 10 வினாடிகள் உண்டு. 10 நிமிடங்கள் உண்டு. Thank you, Mr. Presiding Member. I was listening to the Honorable J.L. Pires, the Minister of Foreign Affairs, when he prefaced his presentation of this bill. He said this, that this is only an initial step. However, he alluded that these were very substantial amendments and certainly not cosmetic amendments. And he also proudly declared that these amendments breaks new ground. These are, given his ability with the Queen's language, he was able to pull wool over the eyes of the entire house by saying various
words in trying to describe the effort of this government, which basically is a woefully inadequate cosmetic exercise, which is a minimalist approach to change the status quo as far as the Prevention of Terrorism Act is concerned. And that is why we have decided to vote against this, particularly because this doesn't serve any purpose, for the simple reason that the impact of these amendments are merely superficial and is a charade. As almost all of these amendments, the Honourable Minister of Justice is here, he will know that all of these amendments virtually have materialized, except for the reduction of the 6 months period. The rest of the amendments have materialized already through other means, connected with legislative provisions in other acts of parliament, constitutional safeguards, or judicial interpretation. So, what are we trying to tell the country and the international community through this effort? This is a virtually puerile attempt to take the focus away from the timely need to do away with the draconian piece of legislation, totally away from implementation in this country. Therefore, we are calling at least for a moratorium on the Prevention of Terrorism Act as a prelude, as Mr. Minister has already said that he is prepared to further consider amendments. Rather than considering further amendments, there was a robust presentation made by the leader of the opposition in defense of our position to oppose this bill, and he was followed by the former Prime Minister, Mr. Ranil Wickremesinghe. He too very clearly articulated from his practical experience the various historical happenings that has impeded the criminal justice system in this country through such faulty legislation which deprives liberty of its citizens. Now, Mr. Presiding Member, the biggest culprits, as far as I am concerned, are the Police Department and the Attorney General's Department. I say this because they are the people who come and tell the ministers and the cabinet that you cannot do away with this Prevention of Terrorism Act. We must retain all these draconian provisions. Now these people, they have found it a very convenient tool to conclude investigations, wrap up investigations as they please, and then get promotions. They are I dare say this, without any rigorous and substantial supporting evidence, you are able to succeed in inducing and coercing a suspect and obtain a confession under duress most of the time due to the mental trauma and the physical abuse of the torture that these suspects are subjected to. Now, confessions being admissible and important time-tested safeguards in evidence ordinance being made inapplicable has resulted in serious travesty of justice. In many cases, this has been pointed out by superior courts in this country. The officers, with the exception of very few, have resorted to this PTA as a means to get promotions, to show that they are efficient in exposing terrorism. What has happened is, and what is more, what is Honorable Ranil Wickremesinghe said is also very true. Our intelligence agencies, so much of intrigue within the officers. One is against the other, and therefore he wants to fix the other. Now, what has happened to Shani Abesekara, one of our reputed, very efficient investigators? What has happened to Ravi Seniviratne, former DIG, another reputed officer, a very good officer with a lot of integrity? Now, they are all under the scanner of this particular legislation. These are all officers who have served the country with distinction, but they are now being there is a witch hunt against them using the same legislation.
Now this is an utter shame, Honourable Presiding Member. Now I would like to say there are umpteen number of judges who have criticized the variety of manners in which this legislation is being abused. Recent among them, I would like to say Justice Bandula Karunaratne and Justice Janak de Silva. Then also High Court Judge Ranaraja in Azad Sali's case have all pointed out the puerile and very inefficient and deliberate manner in which the provisions are being abused. Now this has been pointed out by the young judges who have been bold enough to look at the weaknesses in this legislation and pointed out the inefficiencies very clearly. Now what happens in Azad Sali's case? Of course, that was under the ICCPR Act. But of course, remember, even the PTA contains provision, section 2H, which has a similar provision in the PTA. That is a usual practice of the AG's department to use section 2H. Honourable Member, you are making a very valid contribution, yes, but we have to be mindful of time. I know. 2 more minutes you have. I know. Let me say this. So it's in Azad Sali's case, it's a damn shame. 3 of our members of parliament went and made a statement. They cherry-picked certain portions of a press conference statement and then tried to bring an indictment against him. And I dare say this, in the AG's department officers who aided and abetted in creating this indictment. And the weakness of it was clearly exposed in the High Court judgment. Now this is a very damn shame. Our institutions have become the tools in the hands of their political masters. This must end, Mr. Presiding Member. These issues must be exposed. This is a damn shame. Now see what has happened. In every case we find. Now, Mr. Ranil Wickremesinghe has also pointed out how the Easter Sunday investigations had attempted to take the direction of the investigation in a different way because certain intelligence officers were coming there to save the suspects. And finally they were found to be implicated in the Easter Sunday attacks. These were the very people whom intelligence officers wanted released. Now they are found to be the culprits with the Easter Sunday attack. Now the Cardinal has gone to Geneva and there the matters have been taken up. The Commissioner of Human Rights has, in her statement, has asked the government to look into the possibility of security forces being involved in this entire conspiracy. It has gone to that extent. And now we resort to this piece of legislation with so many years of use. How much has been achieved, which has finally contributed to radicalizing people. People who are held in custody for so many years for no fault of theirs. The type of mental trauma that you subject them to. These institutions are plagued with corruption. And they are... Honourable Member, your time is over. Their impunity and it incentivizes torture. That is what is happening. And I would like to say this, Mr. Presiding Member. Finally, the PTA has shown distrust and also insecurity and has caused human suffering to untold number of people. Thank you. And therefore, it is time that we totally do away with this draconian piece of legislation and at least a moratorium must be brought to the implementation of the PTA and therefore this act must be thrown out from the law books of this country. Thank you for your contribution. රටක ප්‍රජාතන්ත්‍රවාදය ගැඹුරු පවතින්නේ එම රටේ නීතියේ ආධිපත්‍යයේ පැවැත්ම උඩයි. ත්‍රස්තවාදී වැළකීමේ පනත සංශෝධන විවාදයට මිළඟට ගරු සුසිල් ප්‍රේමජයන්ත ඔබතුමාට මිනිත්තු 13ක කාලයක් තිබෙනවා. මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි මම හිතනවා අද 1979 අංක 48 දරන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ
తాවකාලික විධිවිධාන පනත. Prevention of Terrorism Temporary Provisions Act called PTA. තුර මේ පනත 79 හඳුන්වා දෙනකොටම මේ within bracket මේක දාලා තින්නේ తాවකාලික විධිවිධාන. තුර මේක මේ පනත හඳුන්වා දුන්නේ මේක දැන් අපේ රටේ දණ්ඩ නීති සංග්‍රහය අපරාධ නීතියේ තිබෙන වරදවල් ඒවැ දණ්ඩනයන් සඳහන් කරලා තියෙන පනත දැම්මේ කොයි කාලෙද? 18 වෙනි සියවසේ අගභාගයේ 1889 ජනවාරි 1 වෙනිදා තමයි දණ්ඩ නීති සංග්‍රහය අපේ රටේ ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තේ. මේක සමානයි පොදු රාජ්‍ය මණ්ඩලීය රටවල අසල්වැසි ඉන්දියාවේ මේ හැම රටකම. හැබැයි දැන් ඒ වගේ නෙමෙයි මේක. මේක අපේ රටේ ඇති වූ විශේෂ තත්වයකට මුහුණ දීම සඳහා තාවකාලික විධිවිධානයක් තමයි මේකෙන් හදලා තියෙන්නේ. හැබැයි දැන් අපි 80 කියලා ගත්තා 79 නේ පනත. දැන් අවුරුදු 40 80යි 40යි 20යි 2යි 42ක් අවුරුදු 43ක් කාලයක් ගත වෙලා තිනවා මේ පනත తాවකාලික කිව්වට තාමත් යන. මම එක පැත්තකින් ස්තුතිවන්ත වෙනවා අපේ අධිකරණ ඇමතුමාට විදේශ ඇමතුමාටත් මේ වගේ සංශෝධනයක් හෝ ගෙනීම සඳහා කටයුතු කිරීම සම්බන්ධයෙන්. මොකද හේතුව මේ සංශෝධනයේ මූලික හරය වෙන්නේ මේ ඩිටෙන්ෂන් පීරියඩ් එක. රඳවා ගැනීමේ කාල සීමාව මාස 18 ඉඳලා මාස 12කට අඩු කරලා තියෙනවා. ඊළඟට අනිත් සංශෝධන වලින් හඳුන්වලා දීලා තියෙන insertion of new section 9B. ඊට කලින් තියෙනවා 9A 48 hours කලින් තිබුණේ 72 hours පොලිසියක රඳවාගත් තබා ගන්න පුළුවන්. දැන් පැය 48ට අඩු වෙලා තිනවා. ඊට පස්සේ කරුණු ගණනාවක් තිනවා මහේස්ත්‍රාත්වරයෙකුට ඩිටෙන්ෂන් ස්ථානයට රඳවා තැබීමේ ස්ථානයට යන්න පුළුවන්. ඊළඟට යම් ශාරීරික හිංසනයකට ලක් කරලා තිනවා නම් වද දීමක් කරලා තිනවා ඉංග්‍රීසියෙන් කියනවා ටෝචර් කියලා. ඒක නිරීක්ෂණය කරන්න පුළුවන්. ඊට පස්සේ ජේමෝ කෙනෙකුට යවන්න පුළුවන්. යොමු කරන්න පුළුවන්. ස්ථානය ආරක්ෂා සහිත නැත්නම් ස්ථානය වෙනස් කරන්නයි කියලා නියෝගයක් දෙන්න පුළුවන්. ඊළඟට මානව හිමිකම් කොමිසමට දැනුම් දීමක් කරන්න පුළුවන්. ඊළඟට නීතිඥ මහත්මයෙකුට ගිහිල්ලා රඳවා තැබීමේ ස්ථානයක හෝ රිමාන්ඩ් බන්ධනාගාරයට ගිහිල්ලා ඒ සැකකරුව හමු වෙන්න පුළුවන්. දැන් විතරක් නෙවෙයි අපි මේ පනත යටතේ නඩු කතා කළා මම හිතන්නේ මම 100 ගාණක් දකුණේ තරුණයන් වෙනුවෙන් කතා කරනකොට මට මතකයි අපේ ගණන් පොන්නම්බලම් මැතිතුමා ඉන්නවා මේ සභාවේ. එතුමාගේ පියාණන් කුමා පොන්නම්බලම් මැතිතුමා මෝතිලාල් නේරු ඒ කාලේ හිටපු ලීඩින් ලොයර්ස්ලා ඔය කොළඹ මහාධිකරණයේදී අnder PTA විශේෂයෙන්ම උතුරු නැගෙනහිර දමිළ තරුණයන් වෙනුවෙන් නඩු ගණනාවක වෙනී සිටියා. නඩු ගණනාවක වෙනී සිටියා. ඉතින් මේ වගේ අද මේකට හඳුන්වා දීපෙන් තිබෙන සංශෝධන ප්‍රමාණවත් කියලා මම කියන්නේ නැහැ. නමුත් යම් ආකාරයක සාධනීය ඉදිරි පියවරක් මෙතන තියෙනවා. හැබැයි දැන් අනිත් පැත්තෙන් ගත්තාම මේකේ තියෙන වැදගත්ම කාරණේ මොකක්ද මේක? ඒක තමයි දැන් සාමාන්‍යයෙන් අපරාධ නීතිය යටතේ සාමාන්‍යයෙන් දණ්ඩ නීති සංග්‍රහය යටතේ කරන මිනිමැරුමක් වෙන්න පුළුවන්, මෙරිමඩ තැත් කිරීමක් වෙන්න පුළුවන්, මංකොල්ලයක් වෙන්න පුළුවන්, සොරකමක් වෙන්න පුළුවන්. යම් සැකකරුවෙක් පොලිසියට කරන ලද ප්‍රකාශයක් ඔහුට විරුද්ධව අපරාධ නඩු විභාගයේදී යොදා ගැනීම ඔහුට විරුද්ධව යොදා ගැනීම කොන්ෆෙෂන් එකක් හැට අපරාධ උච්චාරණයක් හැට යොදා ගැනීම වළක්වලා තිනවා සාක්ෂාත්දාන පන්ති 24 25 27 ඒකට අදාළයි. හැබැයි මෙතෙන්දී ඒක ඉවත් කරලා තියෙනවා. එතකොට සාමාන්‍ය අපරාධයක් යටතේ සාක්ෂාත්දාන පන්ති 24න් හදා තිබෙන්නා වූ ඒ తত্ত্বය මේ සංශෝධනයේදී පවා ඉවත් වෙලා නැහැ. දැන් ඊළඟට මේකේ ප්‍රධානම ලක්ෂණය තමයි ත්‍රස්වාදී වැළැක්වීමේ පනත යටතේ යම්කිසි වරදක් කළායයි සැක කරනු ලබන සැකකරුවෙකු සහකාර පොලිස් අධිකාරිවරයෙක්ගෙන් ඉහළ අධිකාරී වෙන්න පුළුවන්, DIG කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කෙනෙක් ඉදිරියේ කරන ලද ප්‍රකාශයක් ඒ ප්‍රකාශය ඔහුට එරෙහිව නඩු විභාගයේදී භාවිතා කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් වෙන්නේ එවැනි අවස්ථාවකදී ඒකට විරුද්ධ වෙනවා විත්තියට පෙනී ඉන්න නීතිඥයින් මේක ස්වේච්ඡාවෙන් හෝ කැමැත්තෙන් කරපු ප්‍රකාශයක් නොවේ කියන පදනම මත. එතකොට වෙන්නේ මේක කැමැත්තෙන් කළාද නැද්ද කියන එක විමසීම සඳහා අතුරු සාක්ෂි විභාගයක් යනවා. ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ වයඩය. දැන් මම මේක හොඳට දන්නේ මොකද මේ පාර්ලිමේන්තුවේ
මේ පාර්ලිමේන්තුවේ කමිටු අංක මම හිතන්නේ 1987 නේද? ආණ්ඩු පක්ෂ රැස්වීම තියෙන වෙලාවේදී හෑන්ඩ් ග්‍රනේඩ් දෙකක් ගැහුවා. දෙනියාය මන්ත්‍රී කීර්ති අබේවික්‍රම මැතිතුමා මිය ගියා. පාර්ලිමේන්තු සේවකෙක් මිය ගියා. අතුල මුදල් මැතිතුමා බරපතල තුවාල ලැබුණා. ඒකට 5 දෙනෙක් විත්තිකාරයෝ නම් කරලා තිබුණා. ඒ සිළු දෙනා මේ පාර්ලිමේන්තුවේ සේවකෙක්. ප්‍රසිද්ධ අජිත් කුමාර නඩුව කියන්නේ ඒක. ඔය කමිටු අංක 2ේදී. දැන් ඒ නඩුවට පෙනී ඉන්නකොට අපි ඇවිල්ලා නීතිඥ හැටියට මේක සම්පූර්ණ දිගපල්ල බැලුවා. ඔතන කාමරේටත් ගිහිල්ලා බැලුවා. මං කියන්නේ අන්න එතෙන්දී confession statements අපරාධෝච්චරණ ස්වරූපේ ප්‍රකාශන 14ක් රෙකෝඩ් කරලා තිබුණා SSP බෙනෙට් පෙරරා. එතකොට නඩුව අසාගෙන යනකොට මේ ප්‍රකාශන නඩුවට අදාළ කරගන්න හදනකොට අපි විරුද්ධ වුණා. විරුද්ධ වෙලා අතුරු සාක්ෂි විභාගයක් යවුවා. හැබැයි ඒ වෙලාවේ රටේ තිබුණු වාතාවරණය මේවට හුඟ දෙනෙකුට අමතකයි දැන්. බෙනෙට් පෙරරා මැතිතුමාව නාඳුන තුවක්කු කරුවෙක් විසින් ඝාතනය කළා. දැන් අතුරු සාක්ෂිකාරය නැහැ. ප්‍රකාශය සටහන් කරපු SSP නැහැ. දැන් මොකද උනේ? දැන් ඌට ඇසිස්ට් කරපු ASP වගේ නම සංක්ෂේප. අපිට ඕන කරන්නේ මේක කැමැත්තෙන් කරපු ප්‍රකාශයක් නෙවෙයි කියලා ඔප්පු කරන්න. එතන යම් බලපෑමක් උනායි කියන එක ඔප්පු කරගත්තොත් ඇතිනේ. හැබැයි අර සහකාර පොලිස් අධිකාරිවරයාගේ සාක්ෂි ඕනෙම පොලිස් නිලධාරියෙක් සාක්කු සටහන් පොතක් තියාගන්න ඕනේ. සාක්කු සටහන් පොත. එයා හැම මූවමන්ට් එකක්ම එයා ඒක සටහන් කරන්න ඕනේ. අපි විත්තිය නීතිඥයෝ හැටියට ඕක තමයි ඇදලා ගන්නෙ. ඒක සටහනක් දාලා තිබුණා බෙනෙට් පෙරරා මහතාගේ 9mm රිවෝල්වර් එක ප්‍රකාශය ගන්න හැම වෙලාවෙම මේසේ මත තිබුණයි කියලා. that is the intimidation. ඒක තමයි බලපෑම. ඒතර ස්වෙච්ඡාවක් නැහැ. මොකද උනේ? අතුරු සාක්ෂි විභාගයේදී අජිත් කුමාරගේ කිසිදු ප්‍රකාශයක් ඒ ආකාරයෙන් සටහන් කරගත්ත අදාළ කරගන්න බැහැයි කියලා ත්‍රිපුද්ගල මහාධිකරණ විනිශ්චය මණ්ඩලය තීන්දුව කළා. සම්පූර්ණයෙන් ඒ ටික එළියට ගියා. ඊතුරු පරිවේශනීය සාක්ෂි වලින් නඩුව ඔප්පු කරන්න බැරි වුණා. විත්තිකාරෝ පස්සේ නාම නිදහස් වුණා. මම මේ පෙන්නලා දුන්නේ කොහොමද මේවා වෙන්නේ කියලා. ඒතර ඒ කාලේ ඔය PTA එකේ දැන් මේක තියෙනවා මංගාව මුල් පනත තියෙනවා. මුල් පනතේ දෙවෙනි වගන්තිය ප්‍රකාරව තිබෙන්නා වූ වරදවල් සඳහා දඬුවම තියෙනවා. ජීවිතාන්තය දක්වා සිර දඬුවම තියෙනවා. එහෙමම තියෙනවා. අපි හුඟක් වෙලාවට කරන්නේ පහේ වගන්තියට ගිහිල්ලා පහේ වගන්තියේ AB කියලා දෙකක් තියෙනවා. ඔගේ B යටතේ වරද පිළිගත්තාම අවුරුදු 7යි 7යි කියන්නේ 3ක් උතර දෙන්න පුළුවන් 7 දක්වා. එතකොට ඉක්මනට එළියට එන ඔහොම වෙච්ච ඒවාත් තියෙනවා. તો මම මෙතෙන්දි පෙන්නලා දෙන්න ගියේ මේ පනත යටතේ නඩු කතා කරපු නීතිඥයෙක් හැටියට. දැන් නෙවෙයි. මම දේශපාලනට දෙන්නත් කලින් 1987 88 කාලේ. ඒ කාලේ තමයි නඩුව ආවේ. ඒ වෙලාවේ තමයි 13 වෙනි සංශෝධනය පනත සම්මත කරගන්න තමයි ආණ්ඩු පක්ෂ රැස්වීම තිබ්බේ. මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවට ගෙනාවේ ඔය දැන් තියෙන සිනමන් ග්‍රෑන්ඩ් එක ඒ කාලේ කිව්වේ ඔබෙරොයි කියලා. මන්ත්‍රීවරු ටික ඕකේ තියලා ඉස්සරහෙන් ආමඩ් කාර් එක දාලා පිටිපස්සෙන් තව එකක් දාලා තමයි ගෙනාවේ. ඉතින් මේවා සමහරුන්ට අමතකයි. ඒ කාලේ. ඉතින් ඒක නිසා ඒ නඩුව පටන් ගන්නකොට ඒකේ ඒ කාලේ හිටපු පොලිස්පතිතුමා ෆ්‍රැන්ක් සිල්වා ඇවිල්ලා කිව්වා මේක කල් දාන්න ඕනේ මොකද පොලිස් නිලධාරීන් එන්න බයයි කියලා උසාවි. පොලිස් නිලධාරීන් උසාවි එන්න බය කාලෙකුත් තිබුණා. ඊට පස්සේ ඔය අනිත් සිද්ධීන් ඔක්කොම වෙලා ඊට පස්සේ පටන් ගන්නකොට විත්තිකාරයෙකු අපිට එන්න ආරක්ෂාව මදි කියලා. එහෙම තමයි ඒ කාලේ තිබුණේ. හැබැයි ඒ නඩුවේදී ඔන්න උනේ ඕක. ඒක නිසා මෙතෙන්දී අපි මතක තියාගන්න ඕනේ 79 මේ පනත ගෙනාවේ විශේෂයෙන්ම උතුරු නැගෙනහිර ප්‍රදේශවල ඒ තිබූ ක්‍රියාකාරකම් මැඩපැවැත්වීම සඳහා විශේෂ වශයෙන්. ඒක තමයි తాවකාලික කිව්වේ. හැබැයි මොකද උනේ? 88 89 වෙනකොට දකුණේ තරුණයෝ ඒ වෙලාවේ තරුණ නැගිටින් මේ සියලු දේවල් එක්ක 100,000 ගණනකට නඩු පැවරුවා මේ පනත යටතේ. මේ පනත යටතේ. දැන් අද වුණත් පුළුවන් නඩු පවරන්න මේක යටතේ. ප්‍රශ්නේ තියෙන්නේ මේක යටතේ නඩු පැවරුවා. මට අයිති අවසාන විනාඩි 2. විනාඩියයි. මේකේ නඩු පැවරුවොත් වෙන්නේ අර ඩිටෙන්ෂන් එක මාස 18 12ට ඇවිල්ලා තියෙනවා. අප නොදී ඉන්න පුළුවන්. පළවෙනි ෂෙඩියුල් එකේ එන වැරදි නම්
අප නොදී ඉන්න පුළුවන්. නඩුව අවසන් වෙනකම්. කොච්චරද කාලේ කියන්න බෑ. එතකොට එතන මානව හිමිකම් කඩවීමක් වෙනවා කියන ප්‍රශ්නේ අද මතු පිටට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මං හිතන්නේ මගේ අවසාන තප්පර කීපේ නිසා මම මේ පෙන්වුවේ ප්‍රායෝගික අත්දැකීම් කීපයක්. මේ පනත ගරු විදේශ ඇමතුමා ගෙනල්ලා තියෙන එක පනතේ තිබුණ කරුණට වඩා යම් සාධනීය පියවරක් ගිහිල්ලා තිනවා. හැබැයි ඒක යම් සීමිතයි. ඩිටෙන්ෂන් ඕඩර්ස් වලටයි තව සුළු කරුණු කීපයකට තමයි ඒක බලපාන්නේ. මැජිස්ට්‍රේට් කෙනෙක් විසිට් කරන්න පුළුවන් ප්ලේස් එකට ජේමෝ කෙනෙකුට දාන්න පුළුවන්. එතකොට අර මං කිව්ව කාරණේ ටෝචර් කියන එක අඩු කරගන්න වළක්වන්න පුළුවන්. හැබැයි මේක මෙතනින් එහාට යන්න නම් ජාත්‍යන්තර මට්ටමේ අද නීති පනවලා තියෙන රටවල් වල කවුන්ටර් ටෙරරිසම් ඇක්ට්ස් යහපාලන ආණ්ඩුව කාලේ නීතිපති දෙපාර්තමේන්තුවත් සම්බන්ධ වෙලා අදහස් රාශියක් අරගෙන ආරක්ෂක අංශවලිනුත් කෙටුම්පතක් සකස් කළා කවුන්ටර් ටෙරරිසම් ඇක්ට් එක. ඒක ඉන්ටර්නැෂනල් නෝම්ස් වලට එකඟව. ඒ නිසා මං හිතනවා මම යෝජනා කරනවා මේ අවස්ථාවේදී මේ සංශෝධනය තිබුණ තැනින් ඉදිරියට යාමක් වුවත් මම හිතනවා අද තියෙන ලෝකේ තත්ත්වය රටේ තත්ත්වය මේ සියලු දේ ගත්තොත් මින් එහාට ගිහිල්ලා අපි අලුත් පනතක් ගේනවා නම් ඒක තමයි වඩාත් සුදුසු වෙන්න කියන කාරණේ. ඒ වගේම මම සඳහන් කරනවා අවසාන වශයෙන් අද මම ගරු අධිකරණ ඇමතුමාගේ අවධානයට යොමු කළා මම මේ ආවේ උසාවියේ ඉඳලා. එතකොට දැන් විනිශ්චයකාරු උසස් වුණාම සති දෙක තුන යනවා එතෙන්ට විනිශ්චයකාරවරයෙක් සිරව එවන්න. එතකොට වෙන්නේ තව උසාවියේ කියන විනිශ්චයකාරතුමෙක් අතෙන්ට ගිහිල්ලා ඒකේ තියෙන නඩු ටික ඔක්කොම කැඳවලා පැය දෙකමාරකට පස්සේ මම අනිත් තැනට එන්නා මාද මේ එන්න පරක්කුනේ නිසා. ඒක අධිකරණලා හරින වරදක් කියන්න බෑ. That is the administration of the justice. එතන ඉෂුව එක. ගිහිල්ලා බලන්න උසාවි ටිකට. ස්තුතියි මේ තප්පර 10යි. බලන්නකෝ මේ අපි කොවිඩ් ගැන කතා කරනවා. කොවිඩ් හදාගෙන එන්නේ එතනින් එළියට එන නඩුකාර උන්නාන්සලායි නීතිඥයෝ ඔක්කොම. එක්කෙනෙකුට එක්කෙනෙක් හැරෙන්න ඉඩක් නැහැ. මම එතන ඉඳලා ඇවිල්ලා කිව්වේ ඒ නිසා මතක තියාගන්න ඕනේ මේ පනත් සංශෝධනය කළා මේක හොඳයි නීති ඉදිරි ප්‍රගමණයට. හැබැයි සාධාරණත්වයේ විත්තිකරුවන්ටත් නීතිඥයන්ටත් නඩු යන්නටත් සිද්ධ වෙන්න නම් අධිකරණවල පරිපාලනය මීට වඩා විධිමත් කිරීම සඳහා අධිකරණ අමාත්‍යාංශයේ අවධානය යොමු කරමින් මගේ වචන ස්වල්පය අවසන්. ස්තුතියි. මිළඟට වෛද්‍ය රාජිත සේනාරත්න ඔබතුමාට විනාඩි 10ක කාලයක් තිබෙනවා. ගරු සභාපතිතුමනි මෙම ඇත්තම ත්‍රස්ත විරෝධී පනත 1979 ගෙනීමේදීත් ඒකට විරුද්ධ වූ පාර්ශ්වත් සමග හිටගත්ත කෙනෙක් විදිහට තමයි අද මම මේ සංශෝධනය ගැන මම අද කතා කිරීමට ක්‍රියා කරන්නේ. මම නම් මේ පනතට එදා සිට අද දක්වාම මම විරුද්ධයි. මේක තුල මානව අයිතියක් ගැන කතා කිරීම හෝ මිනිසුන්ගේ නිදහස ගැන කතා කිරීම බොරුවක්. මේක සිංහල තරුණයාටද ද්‍රවිඩ තරුණයාටද මුස්ලිම් තරුණයාටද කියන එක නෙවෙයි. මේක ඊ타ත්ම මානව විරෝධී අනපනතක් තමයි එදා ගෙනාවේ. ගෙනාපු ජයාජයවදන පවා දන්නවා මේකේ තියෙන භයානකත්වය. ඒක නිසා එතුමා කිව්වා මේක මාස 6කට ගේන්නේ. తాවකාලික. ඒකෙම ලිව්වා తాවකාලික පනතක් කියලා. ඒ විදිහට තමයි ඒක ගෙනාවේ. එදා ඒක ගෙනහැල්ලා සංශෝධන පසු 82 දී 88 දී කරා. මේ වෙකේදී ඇත්තටම මේක ගෙනාවේ for prevention. You know, Chairman, it is for prevention. Now today this is being used for curative purposes. සහරාන්ගේ බෝම්බ ගැහුවට පස්සේ මේ පනත ක්‍රියාත්මක කරනවා ඒ සඳහා. ඇත්තටම මේවා වළක්වීම සඳහායි මේ පනත ගෙනාවේ. එදා තිබුණ දිග්ගැසුණු අරගලයක් ඒ අරගලයට తాවකාලික පිළියමක් විදියට. දැන් එදා ඒ පනත ගෙනාපු වෙලාවේ බලන්න එදා හිටපු විපක්ෂය විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේකේ ඇත්තටම මේක ගේන්නේ දේවනායක ඇමතිතුමා විපක්ෂයේ ප්‍රධාන කතාව කරන්නේ පළවෙනි කතාව කරන්නේ මෛත්‍රීපාල සේනානායක මැතිතුමා. එදා හිටපු නියෝජ්‍ය නායකයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. එතුමා මොකද කියන්නේ? මහජන ආරක්ෂක පනතේ යටතේ අවශ්‍ය පියවර ගත හැකි තත්ත්වයක් උතුරේ තිබේදී එම තත්ත්වය පදනම් කරගෙන මේ පනත ඉදිරිපත් කිරීමෙන් ආණ්ඩුව අදහස් කරන්නේ ආණ්ඩුවේ ආර්ථික ප්‍රතිපත්ති නිසා මහජනතාවගේ ප්‍රශ්න විසඳීමට අසමත් වීමෙන් නුදුරු අනාගතයේදී පැන නැගී හැකි දේශපාලන උද්ඝෝෂණ මැඩ පැවැත්වීමට හැකි බලතල රට පුරා ක්‍රියාත්මක කිරීමට අවසර පැතීමයි. මෙන්න මේ විදිහට එතුමා මේවට ඇත්තටම
තනිකරම විරුද්ධ වෙනවා. මෙරට පුවත්පත්තා විදේශ වලින් එන පුවත්පත් පාලනය කිරීමේ බලය උසාවි අවසර පත්‍රයක් නැතුව පුද්ගලික නිවෙස් වලට ඇතුල් වීම, සෝදිසි කිරීම, ලිපි ලේඛනත් අඩංගුවට ගැනීම, සිරභාරයේ පැය 24කට වඩා තබා ගැනීමට නොහැකි ජාත්‍යන්තරව පිළිගත් නීතිය පැය 72 දක්වා දීර්ඝ කිරීම කියලා එතුමා දිගටම මේක කියනවා. මේ රටේ සියලුම දේශපාලන ක්‍රියාකාරීත්වය මර්ධනය කිරීම සඳහා සකස් වූවක් බව පෙන්වා දිය යුතුයි. මේ ස්ථාවරයේ තමයි මම එදත් හිටියේ, අදත් හිටිනවා. මට නම් කොයි පක්ෂේ හිටියත් මට මගේ ප්‍රතිපත්ති නම් වෙනස් කරන්න බෑ. මම අපේ පක්ෂයටත් කිව්වේ මේ පන්නතට දැඩි විරෝධතාවයක් තමයි අපි තියෙන්නේ. මේ විදිහට තමයි එදා බණ්ඩාරනායක මැතිනිය මෙතන කතා කරේ නැති වුණාට වරින් වර එතුමිය මේකට සම්බන්ධ වෙනවා. මේ විවාදයේදී කෙටි සම්බන්ධ වීමෙන් එතුමියගේ ස්ථාවරයත් එතමයි. මම හිතන්නේ මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමාත් එතනින් තමයි දේශපාලනය ආරම්භ කරේ. එතුමාට ඒ අතීතය මන් දන්නේ නැහැ මතකද කියලා. මේකේ එදා එහෙම පටන් අරගත්ත මේකේ මොනවටද අපි විරුද්ධ වුණේ එදා ඉඳලා. පළවෙනි එක අත්අඩංගුවට ගෙනහල්ලා අධිකරණයට පැය 72ක් අධිකරණයට ඉදිරිපත් නොකර තබා ගැනීම. මෙතෙන්දි තමයි සියලු වද හිංසා කළා ගන්න ඕන කට උත්තර ගන්නෙ. ඒකේ කට උත්තර වලට පිස්තෝල කටට තියලා ගත්ත කට උත්තර තියෙනවා. දැන් හජාස් හිස්බුල්ලාගේට විරුද්ධව කට උත්තර ගත්තේ දරුවන්ගේ කටට තුවක්කු ඔබලා ගත්තේ. පිස්තෝල ඔබලා ගත්තේ කට උත්තර. ඒවා තමයි උසාවියට ඉදිරිපත් කරේ. ඒ වගේම දෙක රඳවා තබා ගැනීම මාස 18යි. මාස 18 අවුරුද්දක් තියෙනවලු. අවුරුද්දක් ඒ මිනිස්සු ඇතුලේ ඉන්න බෑ. ඇතුලේ කියන්නේ මේ අංක ගණිතෙන් 18 12 කරාම සාධනීය කිව්වාම කොහොමද සාධනීය වෙන්නේ 12? මේවට විරුද්ධ වුණ දේශපාලඥයන්, මේවට විරුද්ධ වුණ දේශපාලන පක්ෂ අද ලැජ්ජ නැතුව මේ ජේ.ආර්. ජයවර්ධනගේ ජයවර්ධන හොඳ නෑයිලු. හැබැයි එයාගේ විවෘතාර්ථකය හොඳයි හැමෝටම. ජේ.ආර්. ජයවර්ධන හොඳ නෑයිලු. හැබැයි එයාගේ විධායක ජනාධිපති ක්‍රමය හොඳයි හැමෝටම පාවිච්චි කරන්න. ජේ.ආර්. ජයවර්ධන හොඳ නෑයිලු. එයාගේ මැතිවරණ ක්‍රමයත් හොඳයි පාවිච්චි කරන්න. ජේ.ආර්. ජයවර්ධන හොඳ නැහැයිලු. හැබැයි ත්‍රස්ත විරෝධී පනතත් හොඳයිලු. මේ ඔක්කොම හොඳයි, ජේ.ආර්. නරකයි. ඒකනේ මේ තියෙන තත්ත්වය. එතකොට දෙවෙනි එක තමයි රඳවා තබා ගැනීමට පසු අප තීන්දුව කරන්නේ. අපේ ඉල්ලන්නේ. ඒකත් තීන්දුව කරන්නේ පොලිසිය. අධිකරණයේ බලය පොලිසියට පවරාගෙන තිබෙනවා. එතකොට පොලිසියට දෙන කට උත්තර අධිකරණයේදී පිළිගැනීමට ලක් වෙනවා. ත්‍රස්තවාදයේ නිර්වචනය කිරීම. මම හිතන්නේ අර මේ ජේ.ආර්. ජයවර්ධන මහත්මයාගේ තියෙන පනතට වඩා භයානක තත්ත්වයක් තිබෙනවා මේකේ නිර්වචනය. මේකේ නිර්වචනය ඊට වඩා පුළුල් කරලා තියෙනවා. පුළුල් පරාසයකට ගෙනල්ලා තියෙනවා මේකේ මේ නිර්වචනය කිරීම. මොකද මේකේ වැඩිපුරම තියෙන්නේ ත්‍රස්තවාදයට වඩා විරුද්ධවාදය. මර්ධනය කිරීම තමයි මේකේ මූලික හේතුව දාලා තියෙන්නේ. අනිත් එක තමයි කිසිදු ඒ කියන්නේ සර්ච් වොරන්ට්ස් මුකුත් නැතුව අත්අඩංගුවට ගැනීම තියෙන්නේ. මෙන්න මේවා. ඒ වගේම මම පෙන්නලා දෙනවා මේ පනතර විරුද්ධව එදා කරපු ඒ ශ්‍රේෂ්ඨාධිකරණයේ මැදිහත් වීම. ඒක මැදිහත් වීමට වීරවංශ එදිරිව නීතිපති 2000 දී. ඒකෙදි මාක් ෆර්නැන්ඩෝ ඇත්තරම විනිසුගුරුවරයා දුන්න තීන්දුව මේ එතුමාගේ මතය. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පළාත් කැටුම්පත මෙම අධිකරණයට යොමු කළ විට එහි 15/17 වැනි ව්‍යවස්ථාවෙන් අවසර දී ඇති පරිදි ජාතික ආරක්ෂාවේ අනාදී අවශ්‍යතා සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12 13 13 ව්‍යවස්ථාවන්ට සාධාරණ සීමා කිරීම. එම විධිවිධාන වලින් සිදුවේද යන තීරණය කිරීමට අධිකරණයට සිදු නොවිය. මක්නිසාදයක් පනත් කෙටුම්පත 3/2 වැඩි ඡන්දයෙන් සම්මත කිරීමට තීරණය කර ඇති බව අධිකරණයට දැනුම් දී ඇති බව ඇත. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත 3/2 බහුතරයකින් බලාත්මක වූ අතර ඒ අනුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 84 වෙනි ව්‍යවස්ථාව අනුව ව්‍යවස්ථාමය ප්‍රතිපාදන සමග නොගැලපීම් රාශියක් තිබියදී ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත නීතිය බවට පත්විය. මාක් ෆර්නැන්ඩෝ කියන්නේ මේකේ 3/2 බලයක් මේක පාස් කරනවා කියලා දිනුන සහතිකයේ උඩ තමයි ශ්‍රේෂ්ඨාධිකරණයට සිදු වුණේ මේක අනුමත කරන්නේ. එවැනි භයානක පනතක් මේ පනත. දෙවෙනි එක තමයි මරිදාස් එරෙහිව රජය 1995 මෙන්න මේ නඩුවේදී මෙතන කියනවා එබැවින් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනතේ 16 වෙනි වගන්තිය යටතේ සටහන් කර ඇති පාපොච්චාරණයක ස්වේච්ඡා භාවය සම්බන්ධයෙන් තීන්දුවක් ලබා දෙන ලෙස අධිකරණයක් ඉල්ලා සිටින විට අපරාධ නඩු විභාගයේදී චූදිත පුද්ගලයා සම්බන්ධයෙන් පරම සාධාරණයේ සාතික කිරීම සඳහා සාක්ෂි පරීක්ෂා කර ඇගීමට ලක් කිරීම අතිශයින් වැදගත් වේ කියලා. උතුමට විනාඩි 2ක කාලයක් තිබෙනවා. ගරු සභාපතිතුමනි මම ඊට පස්සේ ඉදිරිපත් කරනවා මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමා 2019 ලංකා දීපට දීලා තියෙන 2019 මාර්තු 12 වෙනිදා දැන්ට අවුරුද්දකට අවුරුදු
3කට පෙර එතුමා යෝජිත ත්‍රස්ත පනත භයානකයි. එතුමා කියනවා 2019. එතුමා කියන්නේ මොකද්ද? නම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතුවත් මේ අන්තර්ගතයේ විමසන විට පෙනෙන්නේ ත්‍රස්තවාදයේ වැළැක්වීම නොව ඊට හාත්පසින් වෙනස් ක්‍රියාවලිය. මේවා පිළිබඳ ජනතාවට අවබෝධයක් නොමැති වීමද බරපතල කරුණකි. පක්ෂ ભેදයෙන් තොරව මෙවන් පනත් වලට විරුද්ධ වීම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේද වගකීමයි. එතුමා එක්තැනක කියනවා එහෙත් මෙම පනතේ කෙටුම්පත සම්මත වූ ඒ ලංකා පාර්ලිමේන්තුවේ සියා පසුගිය දශකයේ ඉදිරිපත් වූ භයානකම් පනත වශයෙන් හඳුන්වා දෙනවා. දැන් ඒ විදිහටම එතුමා කියනවා සිවිල් සමාජයේ මර්ධනය කිරීමට මේ හරහා යොමුව තිබේ. තම ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් සුරක්ෂිත කිරීම සඳහා ඉදිරිපත් වන සිවිල් සමාජයේ සංවිධිත සංවිධාන මර්ධනය කිරීමක් මේ සිදුවන. දැන් මේවා මර්ධනය කරේ එදාද අදද? අද කී දෙනෙක් සිවිල් සංවිධාන ක්‍රියාකාරීන් මාධ්‍යවේදීන් මේ CIDට දක්වගෙන යනවද? මේකෙදී ඉතාමත්ම හොඳ උදාහරණය තමයි මේ විදිහට මහාචාර්ය GL පිරිස් මැතිතුමා කියපු එකේ. දැන් මේවා මේ විධිවිධාන අඩංගු නැද්ද මේ අලුත් පනතේ? තියෙනවා. එතුමාම ගෙනල්ලා ලැජ්ජ නැතුව. කියනවා විතරක් නෙවෙයි හිජාස් හිස්බුල්ලාගේ මේවකේදී හිජාස් හිස්බුල්ලාගේ මේවකේ අන්තිමට හුව නිදාස් කරනවා. ඒතකොට අසාත් සාලිව අත්අඩංගුවට අරගෙන අසාත් සාලිව අන්තිමට නිදාස් කරන්නේ නිදෝස් කරන නිදාස් කරනවා. දැන් මෙතුමා කියනවා මේ එදා 2019 ත්‍රස්තවාදී පනත හොඳ නැහැලු. දැන් මෙතනම කතා කරපු ඊට ඉස්සෙල්ලා නීතිඥ සුසිල් ප්‍රේමජයන්ත හිටපු ඇමතිතුමා කියනවා අන්න ඒ වගේ පනතක් ඒ ජාත්‍යන්තරයේ පිළිගන්නා වූ පනතක් ගේන්නේ කියලා දැන් යෝජනා කරනවා. දැක්කද ඒ දෙකේ තියෙන වෙනස? එම නිසා නීතිඥ GL පිරිස්ද හරි නීතිඥ සුසිල් ප්‍රේමජයන්තද හරි කියලා මම අහනවා. මොකද එතුමා උසාවියේ ඉඳලා ඇවිල්ලා තියෙන ඔබතුමා උසාවියේ වැඩ නොකරට. ඒ නිසා මම විශේෂයෙන්ම මම අවසන් කරනවා අපේ ලෝ කොමිෂන් එකේ රිපෝට් එකේ තිබෙන මෙන්න මේ ටික අඩු ගානේ සංශෝධනය කළා මේ පනතක් ගේන්න තමුන්නාන්සලට. ඒකෙක් තමුන්නාන්සලගේම නීතිඥවරුනේ ජනාධිපති නීතිඥ රොමේ සිල්වා, ජනාධිපති නීතිඥ මනෝහරද සිල්වා, ජනාධිපති නීතිඥ මේ සංජීව ජයවර්ධන මේ ඔක්කොම තුන්දෙනාම තමයි තමුන්නාන්සලගේ ව්‍යවස්ථාව හදන්නේ. තමුන්නාන්සල වෙනුවෙන් නඩු කතා කරේ පහුගිය කාලේ. ඉතින් ඒගොල්ලොම කියනවා නම් මේක මෙන්න මේ විදිහට සංශෝධනය කරන්න. ඇයි ඒක පිළිගන්න බැරි තමුන්නාන්සලට? ඒ විතරක් නෙවෙයි තමුන්නාන්සලට මම කියනවා මම දැක්ක මේ මානව හිමිකම් කොමිෂන් සභාව මේ ත්‍රස්ත විරෝධී පනත අහෝසි කරන්න කියලා ඉල්ලීමක් කළා තියෙනවා. එම නිසා මම කියනවා මේ පිළිබඳව මීට වඩා බොරුවට EU එකට පෙන්වන්න, UN එකට පෙන්වන්න, ඒකේ බලපෑමට, ඒකේ GSP එක බේර ගන්න නෙවෙයි. මේ රටේ මිනිස්සු දිහා බලලා, මේ මිනිස්සුගේ නිදහස, මේ මිනිස්සුගේ අයිතිය ගැන බලලා හරි පනතක් ඉදිරියට ගේන්න. ඔබතුමාට මේ පනත සකස් කිරීමට සියලු සුසුකම් තියෙනවා මහාචාර්යවරයෙක් වශයෙන් නීතිය පිළිබඳව ඔබතුමාගේ කාලයේදී එක ඉවර කරන්න කියලා මං ඉල්ලා හිටනවා. ස්තුතියි. සස්වාද වැළකීමේ පනත් සංශෝධන විවාදය මිලන් කතිකෑ හැටියට ගරු ඉන්දික අනුරුද්ධ ඔබතුමාට විනාඩි 10ක කාලයක් තිබෙනවා. බොහොමත්ම ස්තුතියි මුලාසනේ මන්ත්‍රීතුමනි. මේ අවස්ථාවේදී 1979 අංක 48 දරන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනත සංශෝධනය කිරීම සඳහා මේ සංශෝධන ඉදිරිපත් කරලා තියෙන අවස්ථාවේ ඒ ගැන වචනයක් කීම සහ උතුර නැගෙනහිර ප්‍රදේශවල වර්තමාන රජය ක්‍රියාත්මක වෙන ආකාරය ඒ ක්‍රියාත්මක වීමේ කටයුතු තරමක් කටයුතු භාරව කටයුතු කරන ඇමතිවරයෙක් විදියට නැවත පදිංචි කිරීමේ කටයුතු භාරව එහි සත්‍ය අසත්‍යත් මේ අවස්ථාවේදීම ප්‍රකාශ කිරීම මැනවයි මා හිතපු නිසා තමයි කතා කරන්නේ. හැබැයි ඊට කලින් මේ කලින් කතා කරපු මන්ත්‍රීතුමා කිව් ආකාරය මේක කිසිසේත්ම මේක අවලංගු කළ යුතුයි. මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත සහ මුලින්ම අහෝසි කළ යුතුයි කියන කාරණාවේ දැඩිව පෙනී සිටින්නේ කවුද කියන එක අපි හොයලා බලන්න ඕන. රටක ආරක්ෂාව කියන දේ ඕනෑම ත්‍රස්තවාදී ක්‍රියාවකින් නැති කරන්න පුළුවන්. රටක ත්‍රස්තවාදී ක්‍රියාවක් අන්තවාදී ක්‍රියාවක් එහෙමත් නැත්නම් අන්තවාදී ක්‍රියාවක් උච්චතම අවස්ථාවට ඇවිල්ලා ත්‍රස්තවාදී ක්‍රියාවක් බවට පත්වෙච්චාම ඒකේ වාසි ගන්නේ නොගන්නේ කවුද කියන එක බොහොම අවුරුද්දකට දෙකකට පස්සට ගියාම හොයාගන්න පුළුවන්. මේ පාර්ලිමේන්තු හැන්සාඩ් වල ගත්තාම එදා පාස්කු බෝම්බ ප්‍රහාරය සිද්ධ වෙලා
ඒ පාස්කු බෝම්බ ප්‍රහාරය සිද්ධ වෙන්න මාස ගණනාවකට උඩදී එවකට හිටපු ආණ්ඩුවේම ඇමතිවරු දෙපැත්ත බෙදිලා ගහගත්තා යම් යම් ජන කොටස් වල ඡන්ද බලය අපිට නැතුව යයි. ඒ ඡන්ද බලය නැතුව ගිහිල්ලා අපිට මේ පාලනේ නැතුව යයි. මේ පාලනේ නැතුව ගියොත් අපිට අපේ වැඩක් කරන එක කරගන්න බැරුව යයි. දැන් මේ යොදාගන්නේ කාවද? අහිංසක සිවිල් ජනතාව. දැන් පෙන්වන්නේ මොකද්ද? ත්‍රස්තවාදී පනතක් ගේනවා, සිවිල් ජනතාව අල්ලනවා, කූඩු කරනවා, කොටු කරනවා, මර්ධනය කරනවා. මෙන්න මේක තමයි පෙන්වන්නේ. හැබැයි මේ පනත සද්භාවයෙන් පාර්ලිමේන්තුවට ගෙනල්ලා මේ නීති රීති යම්තාක් දුරට නම්‍යශීලීව හදලා අද ජනතාවට යම්කිසි අස්වැසිල්ලක් හෘද සාක්ෂියට එකකව අපේ TNA නියෝජනය කරන മന്ത്രിවරුත් අනිත් අයත් යම්කිසි අස්වැසිල්ලක් මේ ජනතාව පාවිච්චි කිරීමක් නෙවෙයි මූලාසනයේ മന്ത്രിතුමනි. ඔබතුමාත් උතුරු ප්‍රදේශයේ පාලනය කරන යම් යම් වැඩසටහන් වල ඉන්නවා. ඔබතුමාත් දමිළ ජනතාව නියෝජනය කරනවා, සමස්ත ශ්‍රී ලාංකික ජනතාව නියෝජනය කරනවා. ඔබතුමාගේ හෘද සාක්ෂියටත් දන්නවා යම් යම් සංශෝධන ප්‍රමාණවත් ඇති නොවෙන්න පුළුවන්. මේ ත්‍රස්තවාදී පනතක් නැත්තටම නැතුව යන්න. ඒ තරමටම නිදහස තියෙන රටක් බවට ලංකාව පත් වෙන්න පුළුවන්. හැබැයි මේ වෙද්දි ලංකාවට තියෙන තර්ජනය වෙනත් රටවල් වලින් තියෙන ඇල්ම බැල්ම ඒවා පාවිච්චි කරලා ඒ රටවල් වලට ඕන ආකාරයට මේ රට පාවා දෙන්න යම්කිසි කණ්ඩායමක් උත්සාහ කරනවා නම් ඒගොල්ලන්ට අන්තවාදයේ උත්සන්න කරන්න ඕන. අන්තවාදයේ උත්සන්න කරන්න ඕන. ඒගොල්ලෝ එදා කළා. එදා ආණ්ඩුවේ දෙපැත්ත බෙදිලා ගහගත්තා. එදා ආණ්ඩුවේ හිටපු අධිකරණ ඇමතිවරයාට චෝදනා කළා. හැබැයි එදා අධිකරණ ඇමතිවලයට බලපෑම් කෙරුවේ ත්‍රස්තවාදී පනත අහෝසි කරන්න කියලා නෙමෙයි മന്ത്രിතුමා. ඔබතුමාලා එදා පාර්ලිමේන්තුවේ නොහිටියට එදා මේගොල්ලෝ ඔබතුමාලාගේ කරමතින් ඇවිල්ලා 2015 බලය ගත්තා. බලය අරගෙන එදා අරගල කෙරුවේ නෑ ඔබ තමුන්නාන්සේලාගේ ජනතාව වෙනුවෙන් මේ ත්‍රස්තවාදී පනත එක ඉස්පිල්ලක් ඇලපිල්ලකින්වත් සංශෝධනය කරන්න. ඒ මොකුත් කරන්නේ නැතුව මේක පෙන්න ඔබ තමුන්නාන්සේලාගේ අහිංසක දමිළ ජනතාව මෙල්ල කරා. අහිංසක දමිළ ජනතාව රැවට්ටුවා. රවට්ටලා කටයුතු කරා. ඒගොල්ලෝ එදා ඒ වෙනුවට කරේ රාජපක්ෂවරුන්ගෙන් පලිගන්න එක. රාජපක්ෂවරුන්ගෙන් පලිගන්න නීති හැදුවා, අලුත් උසාවි හැදුවා, පොලිසි හැදුවා. හැබැයි අර දමිළ ජනතාව විශ්වාසය තියපු එක අල්පෙනෙත්තක තරම්වත් ඒ දමිළ ජනතාව අද ඒක දීලා තියෙනවා. අද ඒක රැදවියෙක් රදවා තබා ගැනීමේ කාලය අඩු කරලා දීලා තියෙනවා. මේවා ඉදිරි පනත් සංශෝධනයක් එහෙම නැත්නම් නව පනත් වලින් තව තවත් මේ ජනතාවට විශ්වාසය. අද දමිළ ජනතාවද කියන එක නෙමෙයි ප්‍රශ්නේ. අද මුස්ලිම් ජනතාවද කියන එක නෙමෙයි ප්‍රශ්නේ. අද මේ රාජ්‍ය ත්‍රස්තවාදයක් එහෙම නැත්නම් එදා තිබිච්ච ත්‍රස්තවාදය රාජ්‍ය ත්‍රස්තවාදය අපි ඇස් දෙකෙන් දැක්කා. වෙස් මාරු කෙරෙව්වා. මේකේ අමාරුව තියෙන්නේ LTT එකට එදා උදව් කරපු අදත් LTT එක හොඳයි කියන අයට අමාරුයි මේක. මේක 88 89 අපි දන්නවා මේකේ කල්ලි කණ්ඩායම් හදාගත්තු ජනතා විමුක්ති පෙරමුණත් එක්ක එකතු වෙලා කැරලි ගහපු රටේ ධනස්කන්ධය විනාශ කරපු අය මේක අහෝසි වෙනවට අදත් විරුද්ධයි. ඔය ඒක මේ දමිළ ජනතාව විතර නෙමෙයි ප්‍රාකල්ලි හදාගෙන මේ රටේ තුවක්කු උස්සගෙන මේ රටේ මහා විනාශයක් කරපු ඒ අය මේකට විරුද්ධයි. ඒක ගැන අය අමුතුවෙන් අපි තර්ක කරන්න ඕනේ නැහැ. ඒ අයට මේක නැති තරමට හොඳයි. මේ අන්තිම වකවානුවේ රැවුල් දාලා වෙස් මාරු කරලා වෙන වෙන පුද්ගලයෝ ඉදිරිපත් කරලා මේ ගෙනල්ලා ජනතාවට බොරු බේගල් අදපු අය මේවට විරුද්ධයි. ඒ නිසා ත්‍රස්තවාදයේ ගොඩනගන්න යම්කිසි කෙනෙක් මූලාරම්භය ගන්නවා නම් ජනතාවට බොරුව, ජනතාවට වංචාව, ජනතාව නොමග යවලා ඒගොල්ලෝ උත්සාහ කරන්නේ අන්තවාදීව ආණ්ඩුවට කැරලි ගහලා එහෙමත් නැත්නම් අන්තවාදීව යම් යම් තරුණ කොටස් යම් යම් ඒ ජන කොටස් ભેද බින්න කරලා අපි තමයි ඔයාලා වෙනුවෙන් ඉන්නේ කියලා ඉස්සරහට එන්නේ. ඒකේ උත්සන්නම අවස්ථාව තමයි අපි අප්‍රේල් 21 2018 දැක්කේ. එදා මුස්ලිම් තරුණයාට හරිදේ පෙන්වන්න ඒ මුස්ලිම් නායකයෝ හිටියේ නැහැ. එදා මුස්ලිම් තරුණයා නොමග යන වෙලාවේ කියලා දීලා ඒ තරුණයාට ඒ තැනට යන්න එපා කියන්න. මෙතන හිටියා කබීර් හෂීම් ඇමතිතුමා. එතුමා දැන් මේ අවස්ථාවේ නැහැ. එතුමාගේ හෘද සාක්ෂිය කියයි. එතුමා ළඟ හිටපු ලේකම්වරයෙක් අදත් අබ්බගාත වෙලා ලෙඩ ඇඳේ ඉන්නේ. මොකද්ද එතුමා කළේ? මේ මුස්ලිම් සහෝදරත්වය, දමිළ සහෝදරත්වය මේගොල්ලෝ හැමෝම අන්තවාදී නෙමෙයි. සිංහල මිනිස්සු අන්තවාදී නෙමෙයි. සිංහල තරුණයෝ අන්තවාදී නෙමෙයි. ත්‍රස්තවාදී නෙමෙයි. හැබැයි යම්කිසි පොඩි තැනකින් තමයි අන්තවාදයේ පටන් අරගෙන ත්‍රස්තවාදයේ දක්වා වර්ධනය වෙන්නේ. අන්නේ වර්ධනය වෙච්ච ත්‍රස්තවාදයේ බිල්ලක් බවට තමයි අර අහිංසක
ඒකට විරුද්ධ සියලු ජන කොටස් ඒකට යටත් වෙන්නේ. ඒකෙන් හෙම්බත් වෙන්නේ. ඒකෙන් දුක් විඳින්නේ. අද ඔබ තමුන්නාන්සලගේ පළාත්වලට ඒ අවශ්‍ය කරන සංවර්ධනය ලැබිලා තියෙනවද නැද්ද? ඔබ තමුන්නාන්සලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව දකුණෙත් තියෙනවා. ඒක උතුරට විතරක් නෙමෙයි. එදා උතුරට කෝච්චිය ගියේ නැහැ. දකුණේ කෝච්චි වැඩ කළා. හැබැයි මේ යුද්ධය අවසන් කරලා ඒ සියලු දේ සංවර්ධනයේ උතුරට ගෙනිච්චා. අද වෙද්දී අපි දකුණේ හදන ගෙවල් ප්‍රමාණයම උතුරේත් හදනවා. දකුණේ හදන පාරවල් ප්‍රමාණයම උතුරේත් හදනවා. ඒ සියලු සංවර්ධනය කර අපි බෙදලා නැහැ. මේක උතුර නැගෙනහිර අඩුවෙන් දෙන්න ඕනේ. එහෙම කියලා නැහැ. හැබැයි එදා අය උතුරේ ජනතාව පාවිච්චි කළා. එදා පාලකයෝ 2015 2019 කාලේ බලය ගත්තු අය නැගෙනහිර මුස්ලිම් තරුණයෝ පාවිච්චි කළා. පාවිච්චි කරලා බලය අරගෙන ඒගොල්ලෝ නිකන් මූදට විසි කරන පොල්ලෙල්ලක් ගන්නට විසි කරලා දැම්මා. අයත් කරලා දැම්මා. ඒ නිසා ඒගොල්ලෝ හරි අකමැති. අද ජාත්‍යන්තර ප්‍රජාව මොකද්ද කියන්නේ? අපි මේ සංශෝධන පනත සකස් කරද්දී මේ ගැන හොයලා බලපු ජාත්‍යන්තර රටවල් ජාත්‍යන්තර සංවිධාන මේකේ යම්කිසි නම්‍යශීලීත්වයක් කටයුතු කිරීම ගැන ශ්‍රී ලංකාවට ප්‍රශංසාව දීලා තියෙනවා. ශ්‍රී ලංකාවට ස්තුතිය පළ කරලා තියෙනවා. ඒ ලංකාවේ මේ අනුව මේ හැරවුම් ලක්ෂ්‍ය ආරම්භ කිරීම ගැන ඒගොල්ලෝ විශ්වාස තියනවා. අපිට පුළුවන් අපේ රට ආරක්ෂාව තහවුරු කරගත්තාම අපිට මේවා 100% අහෝසි කරන්න. කිසි ගැටලුවක් නැහැ. මේ වගේ දේවල් අවශ්‍ය නැහැ. හැබැයි එහෙම තැනක නෙමෙයි අද අපේ රට ඉන්නේ. එහෙම තැනක නෙමෙයි අද අපේ රට ඉන්නේ. ඒ නිසා කවුරුන් හෝ කියන්න උත්සාහ කරනවා නම් මේ පනත නෙමෙයි 100% අහෝසි වෙන්න ඕන. එහෙම ආරක්ෂාවක් ඇතුවද 2020 අපිට මේ රට හම්බුනේ. එදා බලද්දී මුස්ලිම් තරුණයා දිහා සිංහල තරුණයා බැලුවේ සැකෙන්. සිංහල තරුණයා දිහා දමිළ තරුණයා බැලුවේ සැකෙන්. ඒ සැකේ වැඩි වෙලා යුද්ධයක් බවට බෝම්බ පත් වෙන තත්ත්වයට පත් වුණාට පස්සේ තමයි වර්තමාන රජයේ බලයට ආවේ. හැබැයි අපි තාම එක කඳුළු ගෑස් ප්‍රහාරයක්වත් පාවිච්චි කරේ නැහැ. එදා රාජ්‍ය ත්‍රස්තවාදී කටයුතු කරා එහෙම. අපි එකම ජල බෞසරයක්වත් පාවිච්චි කරේ නැහැ. ජනතාවට ඒ අවශ්‍ය කරන 80කට වැඩි ගාණක් ඒ දමිළ අම්මගේ දරුවෝ නිදහස් කරලා උතුරට යවන්න. ඔබතුමාට අයිති විනාඩි දෙකක් තිබෙනවා තව. හරි බොහොමත් ස්තුතියි මුලාසනේ මන්ත්‍රීතුමනි. උතුරට යවන්න අපි සමත් වුණා. අපි ඒ ගැන සතුටු වෙනවා. එදා මේ කයිවාරු ගහන අය ඒ සහනේ දුන්නද? ඒ අම්මට ඒ දරුවව ගෙනහිල්ලා දුන්නද? ඒක කරේ නැහැ. ඒ දරුවව ගෙනහිල්ලා දෙන්නම් කියලා කිය ඒගොල්ලන්ගේ දේශපාලන වටපිටාව හදාගත්තා. ඒ අම්මා දකින්න ඇති. ඒ අම්මගේ දරුවෝ එදා හිරබත් කද්දී මේ තාත්තලාගේ එහෙම නැත්නම් ඔය කයිය ගහන කයිවාරු ගහන ඇමතිවරුන්ගේ දරුවෝ අරලියම ගහ මන්දිරේ සරසගෙන මගුල් කෑවා. අපි දැක්කා දමිළ තරුණයට පෙන්නවා නිදහස දෙන්න හදන්න කියලා. හැබැයි කෝටි ප්‍රකෝටි ගණන් වියදම් කරලා අරලිය ගහ මන්දිරේ පාවිච්චි කරලා මගුල් කෑවා තමුන්ගේ ඇමතිවරුන්ගේ දරුවෝ. එහෙම තමයි 2015-19 කටයුතු කරේ. අද පූස් පැටහු වගේ ඇවිල්ලා මේක නෙවෙයි කියලා කියනවා. හැබැයි අපි එතුමන්ලට කියනවා එතුමන්ලා හොයලා බලන්න ආපස්ස බලන්න මේ රටේ ජනතාවට අද රටේ ජනතාවට පෙන්වන්න තියෙන අනාගතයේ සහ ඉතිහාසයේ වර්තමානයේ මේ දේවල් ගැන ජනතාව කුලප්පු කරද්දී විපක්ෂේ කුලප්පු කරද්දී ඉතිහාසය හැරිලා බලන්න මේ කුලප්පු කරන හැමෝම කටයුතු කරපු ආකාරය අනාගතෙත් මේගොල්ලෝ මෙහෙම කරලා මේ අවාසනාවන්ත එදා තිබිච්ච අවාසනාවන්ත ඉරණමටම තමයි මේ රට ගෙනියන්න යන්නේ. ඒ නිසා මම මූලාසනයේ මන්ත්‍රීතුමනි පැහැදිලිවම කියනවා මේකේ යම් කිසි සාර්ථක හැරවුමක් තියෙනවා. ඒ හැරවුම උතුරට ගොඩක් වටිනවා. උතුරේ ජනතාවට වටිනවා. දමිළ සහෝදරයට වටිනවා. මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනතෙන් ಜಾති පක්ෂ පාට කුල ભેද නැතුව හැමෝටම ඒ අවශ්‍යතාවයේ අනුව ඒ දඬුවම් කරනවද පරීක්ෂා කරලා බලන්න පුළුවන්ද? ඉන්න තැන හොයාගන්න පුළුවන්ද? නීතිඥයෙක් ඉදිරිපත් කරන්න පුළුවන්ද? සැමට තියෙනවා. ඒ නිසා මෙවැනි දේවල් වලින් ජාත්‍යන්තරේ දිනාගෙන අපේ රටේ තියෙන අර්බුදේ නිමා කරගන්නවා මිසක් මේ පටු දේශපාලන වාසි ගන්න මේ කාලකන්ණි දේශපාලන සිතුවිලි තියෙන මේ ඒ දේශපාලන සිතුවිලි වලින් තමුන්ගේ අරමුණු කරා යන්න හදන නායකයින්ට ඕන දෙයක් නෙමෙයි මේ කරලා තියෙන්නේ. මම ස්තුතිවන්ත වෙනවා විදේශ කටයුතු ඒ වගේම අධිකරණ කටයුතු බාරව ඒ කටයුතු කරපු අමාත්‍යවරුන්ට මේක සංශෝධනය කිරීමට මූලිකත්වය ගැනීම ගැන බොහොමත් ස්තුතියි. 1979 අංක 48 දරන ත්‍රස්තවාදී වැළැක්වීමේ තාවකාලික විධාන පනත සංශෝධන විවාදය මිලෙන් කතිකයා ගරු පාට්ලි චම්පික රණවක ඔබට විනාඩි 6ක කාලයක් තිබෙනවා. ගරු මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි අපි සියලු දෙනාම දන්නවා අපි පාසල් යන කාලේ ඉඳන් ඉගෙනගත්ත කාරණයක් තමයි මේ රට
ලේ බිඳක්වත් නොසොල්වා නිදහස ලබාගත් රටක් හැටියට. නමුත් මේ ගෙවුණු දශක 7ක කාලය තුල බැලුවාම අපිට පේනවා සෑම ජනකණ්ඩායමකටම අයිති තරුණ තරුණියෝ එසේ නොවන පිරිස් කැරලි කෝලාහලවලට ත්‍රස්තවාදී ක්‍රියාවලට සමාජ පිපිරීම් වලට ගමන් කළා මේ රටේ අති විශාල මනුෂ්‍ය ඝාතන සිදුවෙච්ච අතුරුදහන් වීම සිදුවෙච්ච රටේ අති විශාල ජනතාවක් මේ රටෙන් පලා ගිහිල්ලා පිටරට ජීවත් වෙච්ච තමන්ගේම මව්බිමේ අනාථයින් බවට පත්වෙච්ච රටක් හැටියටයි අපිට මේ රට දකින්න ලැබෙන්නේ. ඉතින් මෙවැනි තත්ත්වයක් තුල අපි එකක් මතක තබා ගත යුතුයි. මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත එදා 1979 ගෙනාවේ එවකට මහා බ්‍රිතාන්‍යයේ තිබිච්ච IRA ගරිල්ලා ව්‍යාපාරය මර්ධනය කිරීමට ගෙනාපු ඒ නීති පද්ධතිය එහෙම් පිටින්ම කොපි කරලා ලංකාවට ගෙනාපු පනතක් හැටියටයි. මේ පනතෙන් බැටකාපු කෙනෙක් තමයි මේ මමත්. අපිවත් රැඳවුම් නියෝග නැතුව රඳවාගෙන තබාගෙන මේ ආකාරයටම වද වේදනාවට ලක් කරපු කණ්ඩායමක් අපි. අපේ પરම්පරාව. අති විශාල වශයෙන් ලේ කඳුළු වලින් වන්දි ගෙවපු පිරිසක්. ඒ නිසා එවැනි තත්ත්වයන් නැවත මේ රට තුල ඇති නොවෙන්න කටයුතු කිරීම අපි සියලු දෙනාගේම වගකීමක් බව පළමුව ප්‍රකාශ කරන්න ඕන. දැන් මේ පවතින පනත ගැන විවිධ විවේචන තිබෙනවා. පළමුවෙන්ම මේ පනත මේ වර්තමානයේට මේ නවීන තාක්ෂණයට මේ නවීන ආර්ථික තත්ත්වයට නවීන ගෝලීය තත්ත්වයන් වලට ගැලපෙන්නේ නැති අතීතයට අයිති පනතක් කියන එක අපි කවුරුත් පිළිගත යුතුයි. ඒ වගේම මේ ක්‍රියාත්මක කිරීමේදී චුදිතයින්ගේ මානව හිමිකම් පිළිබඳව හැඟීමකින් තොරව ඒවා කඩ වෙන ආකාරයට මෙය ක්‍රියාත්මක වෙලා තිබෙන බවත් අපි පිළිගත යුතුයි. ඒ වගේම මේ ක්‍රියාත්මක කිරීමේදී නීතිය පිළිගත් සාධාරණත්වයේ මූලධර්මයන් උල්ලංඝනය වන ආකාරයට මේ පනත ක්‍රියාත්මක කරලා තිබෙන බවත් අපේ අතීතයේ දිහා බලනකොට අප පිළිගත යුතුයි. ඒ වගේම ඊටාම බරපතල විදියට මේක දේශපාලන අවියක් හැටියට පාවිච්චි කරලා දේශපාලන විරුද්ධවාදීන් මර්ධනය කරන්නට ඔවුන් රඳවා තබා ගැනීමේ නියෝග අනුව පවත්වාගෙන යාමට පවත්වාගෙන ගිය පනතක් බවත් අපට දැන් පැහැදිලි. ඒක මේ පහුගිය අතීත කාලෙත් මේ මෑත අතීතෙත් අපි දැක්කා. ඒ වගේම මේ පනතේ ස්වරූපය මත මේ රටේ නීති තනන මේ පාර්ලිමේන්තුවේ උපදේශනයට මේ පාර්ලිමේන්තුවේ නියාමනයට මේ පනත යටත් නොවීමත් බරපතල ගැටලුවක් හැටියට තිබෙන කාරණා. ඒ නිසා මේ පනත වෙනුවට වෙනත් පනතක් ගෙනීමේ අවශ්‍යතාවය එවකට යහපාලන පාලනයත් පිළි අරගෙන ඒ සම්බන්ධයෙන් වෙච්ච පනත් කෙටුම්පත් සකස් කරා. ඒ වගේම නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුව නීතිපති දෙපාර්තමේන්තුව නීති කොමිසම මෑනාදී සියලු දෙනාම එකතු වෙලා නව පනතක අවශ්‍යතාවය ඉදිරිපත් කළා. ඒ නිසා නව පනතක් මෙරට අවශ්‍යයි. ඒ අවශ්‍යතාවය කිරීමේදී අපි කරුණු කීපයක් මතක තබා ගන්න ඕන. නීති රීති පමණක් ගැන සලකලා අපිට කතා කරන්න බෑ. ලෝකයේ අද පවතින නව ආර්ථික තත්ත්වය, අපේ විදේශ උපාය මාර්ගය, විදේශ ප්‍රතිපත්තිය, ඒ වගේම අපේ ආරක්ෂක උපාය මාර්ගය මොකක්ද කියන එක මත අපේ මේ නීති රීති පවතිනවා. ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි, අපි LTT ත්‍රස්තවාදයට මුහුණ දීලා පරාජය කළා. අති දවන්ත යුද්ධ හමුදාවක් අපි බිහි කළා. අපි ඒ ගැන ඒ පරාජයෙන් පස්සේ රණවිරුවන් පිළිබඳව අපි ආඩම්බර වුණා. නමුත් මේ වර්තමාන තත්ත්වයට මෙතරම් විශාල ආරක්ෂක අංශයක් දැන් රටට අවශ්‍යද කියන ප්‍රශ්නය අපි ඉදිරියේ තියෙනවා. අපේ රටේ සියලුම ආරක්ෂක අංශ සමාජිකයන් ප්‍රමාණය ලක්ෂ 3කට ආසන්නයි. මහා බ්‍රිතාන්‍යය මේක 2,75,000යි. ප්‍රංශය මේක 2,50,000යි. ඉතින් මේ නිසා අපි කල්පනා කර බැලිය යුතුයි අපි තවදුරටත් මේ දවන්ත ආරක්ෂක ව්‍යුහය පවත්වාගෙන යනවාද කියන එක. ඒ වගේම අද තාක්ෂණික පැත්තෙන් ගත් කල අතිශය වෙනස් තත්ත්වයන් වලට ලෝකේ පත් වෙලා ඔබගේ අවසාන විනාඩි දෙක. පින් බෝම්බ එහෙම නැත්නම් පැති බෝම්බ වෙනුවට අද ඩ්‍රෝන යාත්‍රා එහෙම නැත්නම් අන්තර්ජාලයේ සිදු කරන අපරාධ මගින් හැකර් ප්‍රහාර මගින් තමයි අද ත්‍රස්තවාදය බරපතල ලෙස ක්‍රියාත්මක වන්නේ. ඒ නිසා අපිට අද අවශ්‍යයි සුහුරු හමුදාවක් මේ රටේ අනාගතය ගෙනියන්න. සුහුරු පොලිස් සේවාවක් අපිට අවශ්‍යයි. ඒ වගේම ස්වාධීන පොලිස් සේවාවක් අපිට අවශ්‍යයි. දේශපාලන නියාමනයෙන් තොර. ඒ වගේම අපට බලගතු නාවික හමුදාවක් අවශ්‍යයි. මොකද ශ්‍රී ලංකාව වගේ 23 ගුණයක් විශාල මුහුදු තීරයක් අපට ආරක්ෂා කරන්න තියෙනවා. ඒක අපිට ආදායම් උපදවන තැනක් බවට පත් වෙලා තියෙනවා. ඒක ජාවාරම්කාරයෝ 3-4 දෙනෙකුට ලබා දෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක ශ්‍රී ලංකා නාවික හමුදාවේ බලය යටතේ තියෙන ඕන දෙයක්. ඒ වගේම අපට අවශ්‍යයි අපේ සම්පත් සහ අනිකුත් දේවල්
රැකවල් කිරීම සඳහා අවශ්‍ය කරන බලගතු ගුවන් සේවයක්. ඒක විදේශ රටකට විදේශ රටවල් වල යානාවලට අපේ රටේ සම්පත් ගවේෂණය කිරීමේ අයිතිය දෙනවට වඩා අපේ ගුවන් හමුදාව මගින් ඒ කටයුතු කිරීමේ ක්‍රියාවලියක් අපිට අවශ්‍යයි. ඒ නිසා නව ත්‍රස්ත පනතක් ගේනවා නම් මේ තාක්ෂණික කාරණා පිළිබඳව මේ නව ආර්ථික ප්‍රවණතා පිළිබඳ අපගේ ආර්ථික උපාය මාර්ගය පිළිබඳව අපගේ විදේශ ප්‍රතිපත්තිය ගැන අපගේ නව ආරක්ෂක ප්‍රතිපත්තිය පිළිබඳ කියන මේ කරුණු සියල්ලම සැලකිල්ලට අරගෙන ඒක කරනවා මිසක් විදේශ රටවල් වල නියෝග මත පමණක් අපි යම් දෑ වෙනස් කරන්නට යාම සුදුසු නෑයි කියන එකත් මේ සම්බන්ධයෙන් යම් කෙටුම්පතක් පසුගිය රජය ඉදිරිපත් කළා. ඒ කෙටුම්පත පදනම් කරගෙන පූර්ණ ක්‍රියාවලියකට යනවා මිසක් අතනින් මෙතනින් පුංචි සංශෝධන කිරීම පළක් නොවන බව ප්‍රකාශ කරමින් මම නිහඬයි. බොහොත්ම ස්තුතියි. මිලඟ කතිකයා හැටියට ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රේමනාත් සී දොළවත්ත ඔබතුමාට විනාඩි 10ක කාලයක් තිබෙනවා. ස්තුතියි සභාපතිතුමනි. ප්‍රථමයෙන්ම මෙම පනත් කෙටුම්පත සම්බන්ධයෙන් පෞගිය කාල පරිච්ඡේදය පුරාවටම අපි මේ පනත සම්බන්ධයෙන් විශේෂ දෝෂ දර්ශනයක් විශේෂ විවේචන නොයෙකුත් පාර්ශවවලින් අපි දැක්කා. පැහැදිලිවම අපේ උතුරු නැගෙනහිර නියෝජනය කරන අපේ සහෝදර දමිළ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දීර්ඝ කාලයක් තිස්සේ මේ පනත සම්බන්ධයෙන් විවේචනය දැඩි විවේචනයක් එල්ල කරමින් කතා කරපු ස්වරූපයක් තමයි අපි දැක්කේ. හැබැයි අපි මේක තේරුම් ගන්න ඕනේ මේ පනත තියෙන්නේ ඔය අපේ දමිළ සහෝදරවරු විතරක් පාලනය කරන්න ඒ අයට විරුද්ධව ගෙනාවු පනතක් නෙමෙයි කියන කාරණය අපි පැහැදිලිව කියන්නේ. එදා යුද්ධය තුල මේක උපයෝග කරගත්ත බව සැබෑව. ඒ යුද්ධය තුල ත්‍රස්තවාදීන් මර්ධනය කිරීම සඳහා මේක උපයෝග කරගත්ත බව සැබෑව. නමුත් අපි පැහැදිලිවම දැක්කා දැන් ඔබතුමාලා කිව්වා 2009 යුද්ධය අවසන් වුණා කියලා. හැබැයි යුද්ධය අවසන් කළා තව අවුරුදු 10ක් යන්න ඉස්සෙල්ලා නැවත වතාවක් ඒ ත්‍රස්ත ප්‍රහාරය තුල මේ පනතේ අවශ්‍යතාවය අපි දැක්කා. දැන් අපි බලමු ඇමරිකා එක්සත් ජනපදයේ වගේ ප්‍රජාතන්ත්‍රවාදී බොහොම ලිබරල් බොහොම විහිදුණු රටක බැලුවාම ඒ රටේ පේට්‍රියොටික් ඇක්ට් එක වගේ බොහොම අයිතිවාසිකම් සීමා කරන අයිතිවාසිකම් සංකෝචනය කරන පනත් කෙඩුම්පත් දී වෙලා තියෙනවා. පනතවල තිබෙනවා. හැබැයි එහෙම තියෙද්දි අපි අද අපේ සම්පූර්ණ විපක්ෂය විසින්ම මේ පනත සම්පූර්ණයෙන් අවශ්‍ය නැති මේ සම්පූර්ණයෙන්ම රිපීල් කළ යුතුයි කියලා කියනවා නම් ඒක ඉතාමත් වැරදි. මොකද මේ රටේ රාජ්‍ය ආරක්ෂාව, මේ රටේ භෞමික අඛණ්ඩතාවය, මේ රටේ ස්වෛරීත්වය රැකීම සඳහා අපිට නීති අනුපරක් තියෙන්න ඕනේ. දැන් මේ පනත කවුරුහරි කෙනෙක් විශ්වාස කරනවා නම් ඒ එක් ජාතියක් මර්ධනය කරන්න උපයෝගී කරගන්නවා කියලා මම හිතන්නේ ඒ සිතුවිල්ලෙන් බැහැරවීමට සුදුසුම කාලය තමයි මේ තියෙන්නේ. මම ඉතාමත් ආයතනාත්මකව ඉල්ලා සිටිනවා කරුණා කරලා තමුන්නාන්සලා ඔය සිතුවිල්ලෙන් බැහැර වෙන්න. තමුන්නාන්සලා කළ යුතුයි තමුන්නාන්සලාගේ උතුරු නැගෙනහිර ජනතාවගේ අවශ්‍ය සංවර්ධන කටයුතු සංවර්ධනය උදා කර ගැනීම සඳහා මේ ආණ්ඩුවට සහයෝග ලබා දෙන එක. හැබැයි හැමදාම ඔබතුමාලා විසින්ම බිහි කරපු 2015 2019 මේ ආණ්ඩුව විසින්වත් ඔය කියන ඔබ තමුන්නාන්සලාට ඔය කියන ඉල්ලීමට එකගුන්නේ නැහැ. ඒක මතක් කරන්න ඕනේ කනගාටුවෙන් හරි. එතකොට ඒ ආණ්ඩුව මොන විදිහට ප්‍රකාශ කරත් අද විපක්ෂයේ ඉඳලා ඒ ආණ්ඩුවේ කාර්යය ප්‍රකාශ කරත් ඒ ආණ්ඩුවත් කවදාරිය ආණ්ඩුවට ආවම කවුරු හරි විපක්ෂයේ ආණ්ඩුවට ආවම දන්නවා පාලන බලතල ආවම දන්නවා මේකේ වගේ පනත් කෙඩුම්පතක් තියෙන්න ඕනේ කියලා. මේ පනත අවශ්‍යයි කියන කාරණේ. පැහැදිලිවම අපි ආණ්ඩුවක් හැටියට එදා LTT සැකකරුවන් විශාල ප්‍රමාණයක් රඳවාගෙන තිබ්බත් අද පහුගිය කාලේ වලට ඉතාමත් සීමිත සංඛ්‍යාවක් බවට පත් වෙලා තියෙනවා. අපේ පාලන කාලය තුල 80 ගණනක් නිදහස් කරලා තියෙනවා. අපි පැහැදිලිව අපි ආණ්ඩුවක් හැටියට කියනවා දීර්ඝ කාලයක් ගත වෙච්ච සැකකරුවන් සමහර සැකකරුවන්ට අදාළව පැමිණිලි කරපු පැමිණිලිකරුවන් සාක්ෂිකරුවන් පවා මිය ගිහිලා තියෙන අවස්ථාවල් වල ඒ අය ඒ රඳවා තබා ගැනීමේ කාල සීමාව තුලම දණ්ඩනයක් ලෙස සලකලා වුණත් ඒ අය නිදහස් කිරීමේ හැකියාව සලකා බලන්න. අද වෙනමම කොමිසමක් පත් කළේ සම්බන්ධයෙන් නැවත ඒ පිළිබඳ විමසා බල තත්ත්වයක් අපි නිර්මාණය කරලා තියෙනවා. ඒ නිසා අපිට කිසිම ආකාරයකට අපේ දමිළ සහෝදරු සම්බන්ධයෙන් උතුරු නැගෙනහිර සහෝදරු සම්බන්ධයෙන් අපේ ප්‍රශ්නයක් නැහැ. අපි මේ උත්සාහ කරන්නේ අපේ රටේ රාජ්‍ය ආරක්ෂාව තවදුරටත් තහවුරු කරන්න. මොකද යුද්ධය අවසන් වුණා කියලා ත්‍රස්ත ප්‍රහාර කවදාකවත් වැළකෙන්නේ නැහැ. ත්‍රස්ත ප්‍රහාර නැති වෙන්නේ නැහැ. අපිට එහෙම ත්‍රස්ත ප්‍රහාර වලින් නැති වෙන එහෙම ආරක්ෂාව සම්බන්ධයෙන් 100% වග කියන්න පුළුවන් රාජ්‍යයක් බිහි කරනවා කියලා අපිට කියන්න බෑ. ඉතින් ඒ වගේ වෙලාවල සමහරවිට අපේ විරුද්ධ පක්ෂ මන්ත්‍රීවරු යෝජනා කරනවා අපේ ඉන්න යුද හමුදාව ඉතාමත් අතිවිශාලයි කියලා. නමුත් අපි අද පැහැදිලිව දන්නවා අපි ඔබතුමාලා වගේ නෙමෙයි අපි මේ යුද හමුදාව අද නොයෙකුත් කාර්යයන් වලට උපයෝග කරගන්න ආණ්ඩුවක් හැටියට. අපි සමහරවිට සංවර්ධන ව්‍යාපෘති සඳහා යුද හමුදාව උපයෝග කරගන්නවා.
සමහරලාට වසංගත රෝග වළක්ව ගන්න යුද හමුදාව උපයෝග කරගන්න. ඒ සියලුම කාරණා එක බැලුවම අපි දේශපාලන තීන්දුවක් කරන් තියෙනවා යුද හමුදාව ආරක්ෂාව රට ආරක්ෂා කරන්නට වඩා මේ රටේ දියුණුව සඳහා අපි උපයෝග කරන්නත් කටයුතු කරනවා කියන කාරණේ පැහැදිලිව කියන්න ඕනේ. එතකොට මේ අද බොහොමයක් අය මේ සම්බන්ධයෙන් බොහොම නිෂේධනාත්මකව විවේචනය කරන ස්වරූපයක් අපිට පේන්න තියෙනවා. සර්ව සම්පූර්ණ නීතියක් ගරු සභාපතිතුමනි කවදාකවත් බිහි වෙන්නේ නැහැ. නීතිය අඛණ්ඩව වෙනස් වෙනවා. නීතිය අඛණ්ඩව මිනිස්සු චර්යා අනුව වෙනස් වෙනවා. ඒ අනුව අද අපි ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත සංශෝධනය කිරීම තුලින් එදා තිබ්බ සමාජීය තත්ත්ව එදා තිබ්බ ආකල්ප වෙනස් කරලා අද නව ආකල්ප තුල අපි හිටපු තැනින් මෙහාට ඇවිල්ලා තියෙනවා. අද රඳවා තබා ගැනීමේ කාල සීමාව 18 ඉඳලා මාස 12ට ඇවිල්ලා තියෙනවා. ඒකම මහේස්ත්‍රාත්වරයෙක් ගිහිල්ලා ඒ අදාළ රඳවාගත පුද්ගලයාව විමර්ශනය කිරීමේ සුවිශේෂී හැකියාව ලබා දීලා තියෙනවා. ඔය කියන ආකාරයට යම් පුද්ගලයෙකුට දැඩි ක්‍රූර අමානුෂික අවමාන සහගත සැලකිලි ශාරීරික පීඩා ඇති කරලා මාසයකට සැරයක් ගිහිල්ලා මහේස්ත්‍රාත්වරයෙක් ගිහිල්ලා ඒ පුද්ගලයාව නිරීක්ෂණය කරනකොට ඔය කියන වෛද්‍ය පරීක්ෂාත් එක්ක පැහැදිලිවම අපිට හොයාගන්න පුළුවන් යම් ආකාරයේ වින්දනීය ස්වරූපයේ යම් ආකාරයේ කුරිරු සැලකිල්ලකට ලක් කරලා දිනවල අපිට හොයාගන්න පුළුවන්. ඒ නිසා මේ කරලා තියෙන සාධනීය පියවර ගැන බොහොම අඬලුහුඩුවෙන් කතා කිරීම සම්බන්ධයෙන් අපි කම්පා වෙනවා. මේ බොහොම සාධනීය වෙනස්කම් ගණනාවක් ගෙනලා තියෙනවා. පැහැදිලිවම යම් රඳවා තබා ගන්නෙකු සම්බන්ධයෙන් නීතිඥවරුන්ගේ මාර්ගයෙන් කරුණු කියා බෑමට ඒකම තමන්ගේ ඥාති මිත්‍රාදීන් හමු වීමට මේ කියන කාරණා සාධනීය වෙනස්කම් නොවේද? මේ పూర్වෙන් නැති නැවත ඇති කළ යුතු වෙනස්කම් අද ගණනාවක් ඇති කරලා තියෙනවා. ඒකම යම් ප්‍රකාශන සම්බන්ධයෙන් 14 වන වගන්තිය පෙර පැවති 14 වන වගන්තිය සම්පූර්ණයෙන් වෙනස් කරලා තියෙනවා. සම්පූර්ණයෙන් කපා හැරලා තියෙනවා. ඒ කියන්නේ පැහැදිලිවම ප්‍රකාශනය කිරීමේ අයිතිය සම්බන්ධයෙන් යම් ප්‍රකාශ කිරීමේ අයිතිය සම්බන්ධයෙන් ඒ අවශ්‍ය අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් එහෙම කල්පනා කරලා බැලුවම අද මේ පනත සම්පූර්ණයෙන් ඉවත් කරනට වඩා පනතේ යම් සංශෝධන හරහා වඩා පුළුල් වෙච්ච ඒ සැකකාරයෙකුට රඳවා තබා ගන්නකොට යම් පුළුල් වෙච්ච අයිතිවාසිකම් ආරක්ෂා කරන තත්ත්වයක් අද පැහැදිලිව අපි නිර්මාණය කරලා තිනවා. ඒ නිසා විශේෂයෙන්ම රටක රාජ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් අපි තීන්දුව తీරන ගනිද්දී අපි වෙනත් තීන්දුව తీරන වලට වඩා එහාට ගිහලා ගන්න ඕනේ. දැන් අද මේ පැය 72ක් රඳවා ගැනීම ගැන කතා කරාට අපි දන්නවා සාමාන්‍ය නීතිය තුල සාමාන්‍ය ළමා අපචාර සම්බන්ධයෙන් පැය 72ක් ඕනෑම සාමාන්‍ය නීතිය අර්ථ වුණත් රඳවා තබා ගැනීම හැකියාව තියෙනවා. මහේස්ත්‍රාත්වරයෙකුට ඉදිරිපත් කරන්න පුළුවන් පැය 72ක් තියාගෙන. ඉතින් ඒවා සාමාන්‍ය නීතියක් තියෙනවා. ඒ වගේම පාපොච්චාරණය ගැන ගත්තත් 22 යටතේ සාමාන්‍ය නීතිය තුලත් පාපොච්චාරණය කියන කාරණය අඩංගු වෙලා තියෙනවා. හැබැයි මේ සුවිශේෂී වශයෙන් ප්‍රස්තාවාදයේ වැළැක්වීමේ පනත මේ සංශෝධනය කිරීම තිබ්බ නීතියෙන් අපි මෙහාට ඇවිල්ලා කියන කාරණය පැහැදිලිව ප්‍රකාශ කරනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ පනත් කෙටුම්පත් එහෙම් පිටින්ම අපි විසික් කළා ගලවලා විසික් කරනවට වඩා අපි සාධනීය ලෙස යම් සංශෝධනයක් කරලා තියෙනවා. ඒක අපි පිළිගන්න ඕනේ. ඒ නිසා උතුරු නැගෙනහිර සහෝදරුන් වගේම වෙනත් විපක්ෂ සහෝදරුන්ගේ ඉල්ලා සිටින්නේ මේ වෙලාවේ ආණ්ඩුවත් එක්ක හැම දෙයකටම විරුද්ධ වුණාට වඩා අපි ආණ්ඩුවත් එක්ක ගමන් කළ යුතු අවස්ථාවක් තමයි රාජ්‍ය ආරක්ෂා සම්බන්ධයෙන් කටයුතු කරනකොට. අද මේ සංශෝධනය සම්බන්ධයෙන් මම ස්තුතිවන්ත වෙන ගමන්ම අද අපිට රටේ පවතින කාරණා කීපයක් ගැන මම කතා කරන්න කැමතියි. මම යෝජනා කරන්න කැමතියි. පැහැදිලිව. I have another 2 minutes. Yes. Thank you. I believe මම විශ්වාස කරනවා පැහැදිලිවම දැන් අපි දකිනවා මේ දවස්වල ඉන්ධන බොහොමයක් අඩු වෙලා තියෙනවා. ඉන්ධන නැති තත්ත්වයක් තියෙනවා. මම දකිනවා ගොඩාක් ත්‍රිවිල් එළවන සහෝදරවරු මේ එදිනෙදා ජීවත් වෙන ත්‍රිවිල් සහෝදරවරු එයාට තෙල් ගහ ගන්න බැරුව ඉන්නවා. ඒ නිසා මම ආයෝජන කරනවා අදාළ බලධාරීන් යෝජනා කරනවා. අපිට හැකියාවක් තියෙනවා නම් මේ අයට පැයක් දෙකක් ත්‍රිවිල් එළවන බයිසිකල් වගේ අයට වෙන් වෙච්ච එක්කෝ ෂෙඩ් එකක් එහෙම නැත්නම් ඒ අයට වෙන් වෙච්ච කාල රාමුවක් ඇති කරගන්න පුළුවන්. මොකද ඒ අයගේ පෙට්‍රල් ගහන්නේ ලීටර 5ක් විතර. ඉතින් ඒ අයට තොර වැඩි ප්‍රමාණයකට ඒ අයගේ වාහන වලට ඒ පෙට්‍රල් ටික ගහ ගන්න පුළුවන්. ඊළඟ කාරණේ අපි දකිනවා මේ බොහෝමයක් විශාල ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ ගෑස් ටැංකි ගෑස් ඔය ප්‍රශ්නයක්. අපිට පුළුවන් නම් පොලිසිය හෝ අදාළ යාන්ත්‍රණ සම්බන්ධ වෙලා කූපන් එකක් ඉදිරිපත් කළා. ඒ අයට ඒ ගෑස් එක ගෙදරට ගෙනිහින් දෙන්න. මේ බොහොම ප්‍රායෝගික දේවල්. එවැනි කාරණා සම්බන්ධයෙන් අපිට ක්‍රියාත්මක වෙන්න පුළුවන් නම් වඩා හොඳයි කියන කාරණය මට පේන්න තියෙනවා. මොකද හේතුව සමහර දේවල් ප්‍රායෝගිකව අපිට වෙනස් කරගන්න පුළුවන් දේවල්. ඒකම පහුගිය අවස්ථාවෙත් මම නැවත වතාවක් අපේ ආණ්ඩුවේ මම හිතන්නේ මහා බැංකුවේ අධිපතිවරයාත් මතක් කරා ඒ ඔහුත් එකඟ වුණා අර පිටරටවල ඉඳලා වාහන ගේනකොට එහෙ ඉඳලා
ටැක්ස් එක ගෙවන්න පුළුවන් ඩොලර් වලින් ගෙවන්න පුළුවන් ක්‍රමයක් අපි යෝජනා කරා. ඉතින් ඒ සම්බන්ධයෙන් උත් නැවත අවධානය මේ සභාවේ අවධානය යොමු කරනවා පැහැදිලිවම මේ වගේ වෙලාවක අපිට පුළුවන් නම් ඒ වගේ දෙයක් කරොත් පිටරටින් ඉඳලා අපි වාහනයක් ගෙවනවා නම් ඒ අවසර දෙනකොට ටැක්ස් එක පිටරටින් ගෙවන්න පුළුවන් නම් ඒ ඩොලර්ස් ටික අපේ රටට එනවා. ඉතින් මේ වගේ ක්‍රමවේද නැවත මතක් කරන්න කැමතියි. ඒකම අවසාන වශයෙන් පැහැදිලිව කියන්න ඕනේ පහුගිය දවස්වල මේ මම සහභාගී වෙච්ච හරිමග අර පහුගිය දෙවෙනිදා තිබ්බ වැඩසටහනට මම සහභාගී වුණා කියලා සමහර පසු පෙළේ කියා ගන්නා මන්ත්‍රීවරු කීප දෙනෙක් කියලා පසු පෙළේ වාඩි වෙන්න දෙන්නේ නැහැ පසු පෙළට එන්න දෙන්නේ නැහැ කතාව පැහැදිලිව කියන්න ඕනේ. මම එදා 2015 මහින්ද රාජපක්ෂ මැතිතුමා පරාජය වුණාට පස්සේ එතුමාගේ මැතිවරණ කාර්යාලයේ නියෝජනය කර නියෝජිතයව 5 දෙනාගෙන් එතුමා වෙනුවෙන් පරාජය බය නැතුව ගිහිලා ඒ බාරගත්ත කෙනෙක් හැටියට ඒ පරාජය වෙනුවෙන් මැතිවරණ කොමසාරිස් කාර්යාලයේ පෙනී ඉඳලා අස්සම් කළා පරාජිතයි කියලා ගිය නීතිඥයෙක් හැටියට මම කොන්දකිලින් තියාන වැඩ කරන කෙනෙක් කිසි වෙලාවක කිසිම විදියකට හෘද සාක්ෂි දෙකක වැඩ කරන කෙනෙක්. ඒ නිසා එක එක්කෙනා කියන එහෙ වාඩි වෙන්න දෙන්නේ නැහැ මෙහෙ වාඩි වෙන්න දෙන්න කාරණා වලට බය කරන්න පුළුවන් බිය වෙන කෙනෙක් නෙවෙයි පැහැදිලිව කියන්න ඕනේ. මොකද ඒ සම්බන්ධයෙන් මට විනාඩියක් දෙන්න සහෝතුමා ඒ සම්බන්ධයෙන් යම් මාධ්‍යයක් කියලා තිබ්බා මම මේ ඒ සමුළුවට සහභාගීලා සහභාගීලා නැහැ කියලා කියනවා. නීතිඥයෙක් හැටියට මට යොමු කරපු ප්‍රශ්නේ තමයි ඔබ පක්ෂ 11 සාකච්ඡාවට සහභාගී වුණාද කියලා. මම සාකච්ඡාවට සහභාගී වුණේ නැහැ. හැබැයි සමුළුවට සහභාගී වුණා. ඒක අදත් හෙටත් අනිද්දාත් බය නැතුව හෘද සාක්ෂි දෙකක තීන්දුව ගන්න පාර්ලිමේන්තු මන්ත්‍රියෙක් හැටියට කියනවා පැහැදිලිව අපි සහභාගී වුණා කියලා. බොහොම ස්තුතියි. ස්තුතියි. මිලකට ගරු රෝහණ දිසානායක ඔබතුමාට විනාඩි 10ක කාලයක් තිබෙනවා. ගරු මන්ත්‍රීතුමනි ත්‍රස්තවාදය වැළැක්වීමේ තාවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත පිළිබඳව සංශෝධන කීපයක් එක්ක සුබවාදී අද දවසේ මේ උත්තරීතර සභාවේ කතා කරන වෙලාවේ වචනයක් කතා කරන්න අවස්ථාව ලැබීම පිළිබඳව මම ඊටාම සතුටු වෙනවා. 1979 අංක 48 දරන ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත එදා ගෙනාවේ සභාපතිතුමනි කෙටි කාලයක් සඳහා මාස කීපයක් සඳහා ඒ එදා තිබුණු පැවතුණු තත්ත්වය අනුව ඒ සඳහා රටේ ඒ ත්‍රස්තවාදය වැළැක්වීම සඳහා අවශ්‍ය කටයුතු කිරීම සඳහා. හැබැයි 1979 ඉඳලා අද වෙනකොට අවුරුදු 32ක් පමණ ගත වෙලා තියෙනවා. එදා මෙදා කාලය තුල මේ සඳහා අවස්ථා කිහිපයකදී සංශෝධන ඇතුළත් වෙලා තිබෙනවා. අද විදේශ කටයුතු අමාත්‍ය ගරු ජීඑල් පිරිස් ඇමතුමත් ඒ වගේම අධිකරණ අමාත්‍ය අලි සබ්රි ගරු ඇමතුමාත් මූලික වෙලා අතිගරු ජනාධිපතිතුමාගේ මැදිහත් වීමෙන් අග්‍රාමාත්‍යතුමාගේ අප රජය මෙරටේ ත්‍රස්තවාදය පරාජය කරන්න කටයුතු කළා වගේ අද දවසේ ඉදිරියටත් මෙරටේ ත්‍රස්තවාදය පරාජය කිරීම සඳහාත් විශේෂයෙන් ත්‍රස්තවාදයයි කියලා යම් යම් හේතු කාරණා නිසා බන්ධනා කරගත වූවන් සහ ඒ අයට ඔවුන් පුනරුත්ථාපනය කරන්නත් ඒ වගේම ඒ රිමන්ඩ් බාරගත වූවන් පිළිබඳව ඊටාම සාවධානව කල්පනා කරලා බලලා ඔවුන්ට සාධාරණයක් ඉෂ්ට කිරීමත් මම හිතනවා මේ සංශෝධන පනත් තුලින් බලාපොරොත්තු වෙන ප්‍රධාන කරුණු කාරණා. ඊටාම වැදගත් කරුණු කාරණා මේකෙදී මේ බන්ධනාගාරගත වීම මාස 18ක් පමණ පළමු අවස්ථාවේ බන්ධනාගාරගත වෙන්න සිද්ධ වුණොත් මේ යටතේ මම හිතන්නේ ඒක මාස 12ක් දක්වා අඩු කිරීම මේ පනත මගින් මේ සංශෝධන මගින් සිද්ධ වෙනවා. ඒ වගේම යම් කිසි කෙනෙක් රැඳවුම් බාරේ ඉන්නවා නම් ඔහුව ගිහලා බලන්න. නොඑක් චෝදනා තියෙනවා බලන්න දෙන්නේ නැහැ, කතා කරන්න දෙන්නේ නැහැ. ඒ වගේ මොහොත සහන සලසන්න දෙන්නේ නැහැ. උන්ට කිසිම සාධාරණයක් ඉෂ්ට කරන්නේ නැහැ කියලා යම් යම් අවස්ථාවල අපිට දකින්න නිරන්තරයෙන් චූදිතයන් වෙනුවෙන් කතා කරන උදවිය එහෙම කතා කරනවා. ඔවුන්ගේ ඥාති මිත්‍රවුන් වෙන්න පුළුවන්. හැබැයි එහෙම කතා කරනකොට මම හිතනවා මේ ගිනාපු මේ සංශෝධන පනත් මේ කෙටුම්පත තුල ඔවුන්ට අපි බලාපොරොත්තු වෙන ඊටාම සාධනීයව ඔවුන්ට සතුටු වෙන්න පුළුවන් කරුණාකාරණ රාශියක් සංශෝධන කීපයක් මේ සඳහා අතුලත් කර තිබීම ඊටාම වැදගත් වෙනවා. අපි නිරන්තරයෙන් ත්‍රස්තවාදය අනුමත කරන පිරිසක් නෙවෙයි. මම හිතනවා ත්‍රස්තවාදය පරාජය කරන්න ඉතිහාසයේ පුරාම මේ රටේ අපි ගත නිදහසෙන් පස්සේ ගත්තත් 1976 අපි වකවානු ගත්තොත් ඊට මෙහාට
මෙරටේ ජනාධිපතිවරු කීප දෙනෙක්ම හිටියා. ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා, රණසිංහ ප්‍රේමදාස මැතිතුමා, ඩී.බී. විජේතුංග මැතිතුමා, චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණිය. මේ ත්‍රස්තවාදය ඒක ඔඩු දුවන තුවාලයක් වගේ, හිඟන්නගේ තුවාලයක් වගේ මේ ත්‍රස්තවාදයත් එක්ක අපේ රට ආපු ගමන යම් ආකාරයකින් නතර කරන්න. මේ ත්‍රස්තවාදය නතර කරලා මේ ත්‍රස්තවාදය මේ රටේ අනාගත පරම්පරාවටත් ලබා නොදෙන්න වැඩපිළිවෙල ක්‍රියාත්මක කළේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. එතුමා සේනාධිනායක වශයෙන් ජනාධිපතිතුමා වශයෙන් එදා ත්‍රස්තවාදය පරාජය කිරීම සඳහා කටයුතු කළා වගේම එදා ආරක්ෂක ලේකම්වරයා වශයෙන් වර්තමාන ජනාධිපතිතුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මම හිතන්නේ ඒ සඳහා විශාල කාර්යභාරයක් ඉෂ්ට කළා. මම හිතන්නේ ත්‍රස්තවාදය නිසා මේ යන සිංහලද, දමිළද, මුස්ලිම්ද, බෞද්ධ, හින්දු, ක්‍රිස්තියානි, ඉස්ලාම් කවුරුණත් ජීවිතයක්. උණ්ඩයට කෙනෙක් මිය ගියොත් මම හිතන්නේ හැමෝගෙම ජීවිතය එක හා සමානව වටිනවා. ඒ නිසා එදා ඒකට තිතක් තියන්න, ඒක අනාගත පරම්පරාවට ලබා නොදෙන්න කටයුතු කළේ ඒ ජනාධිපතිතුමා සහ වර්තමාන ජනාධිපතිතුමා, හිටපු ජනාධිපතිතුමා එකතු වෙලා. මම හිතන්නේ මේ රටේ යුද හමුදාව, පොලිසිය, අපි ඔක්කොම සමස්ත මේක සිංහල, දෙමළ, මුස්ලිම් කියලා නැහැ. රටේ හැම ජනතාවම ත්‍රස්තවාදයට විරුද්ධයි, ලෝකෙම ත්‍රස්තවාදයට විරුද්ධයි. අද ඒ පිළිබඳ හොඳ අවබෝධයක් අපිට තියෙනවා. ඒ නිසා අපේ රටේ ත්‍රස්තවාදය අනාගත පරම්පරාවට යොමු නොකරපු කාලය ඇති වුණේ 2005 දී. මම හිතන්නේ එවකට එදා ත්‍රස්තවාදයේ පරාජය කළ අලුත් ගමනක් මේ රටේ නිදහසේ ඉදිරියට යන්න. අපිට ඒ නිසා මහා බැංකු බෝම්බය ඒ යුගයේදී, ඒ වගේම දුම්රිය ස්ථානවල, පාසල්වල අර බස්වල පිච්චමල් පූජාවට යන එවැනි ත්‍රස්තවාදී නිසා විශාල විනාශ වෙලා තුන අතිවිශාල ජනතාවක් මිය ගියා. ගොඩනැගිලි නැති වුණා, ගොඩනැගිලි නැති වුණොත්, භෞතික දේවල් නැති වුණොත් සභාපතිතුමනි ඒවා අපිට හදන්න පුළුවන් නැවත. හැබැයි උණ්ඩයක් නිසා නැති වුණ ජීවිතයක් එයාට පණ දෙන්න කිසිම කෙනෙකුට හැකියාවක් නැහැ. එහෙමනම් ඒ ත්‍රස්තවාදය පරාජය කිරීම සඳහා තමයි වගකීම ඉෂ්ට කරන්න තිබෙන්නේ. ඒ වගකීම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා, ආරක්ෂක ලේකම්තුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එතුමාගේ වගකීම නිසියාරින් ඉෂ්ට කළා. අපි උරුම කළේ නෑ. නවත 2015 දක්වා අපේ රජය පරාජය වුණා. හැබැයි 2015 පරාජය වෙලා එදායේ තිබුණු නිදහස නවත 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදා පාස්කු ප්‍රහාරය නිසා නවත මෙරටේ ත්‍රස්තවාදයක් ඇති වුණා. මම හිතන්නේ ත්‍රස්තවාදය ගැන කතා කරනකොට ඒ ත්‍රස්තවාදය ඇති වෙන්නත් මම හිතන්නේ බුද්ධිංශ මෙරටේ කියලා තිබ්බ 97 වතාවක් අපි දන්න විදිහට මේ ත්‍රස්තවාදයක් මෙවැනි තත්ත්වයක් එනවා. මේක පරාජය කරන්න, එහෙම නැත්නම් මේ සඳහා කටයුතු කරන්නයි කියලා. හැබැයි එදා තිබුණු පාලකයෝ නම් කියන්න උත්සාහ කරන්නේ නැහැ. කවුරු වුණත් තමන්ගේ වගකීම ඒවා පිළිබඳව කල්පනා කළේ නැහැ. උන් නොසලකා හැරියා. ඒ බුද්ධිංශ වගකීම් නොසලකා හැරියා. සහ ඒ නිසාම 19 පාස්කු ඉරිදා ප්‍රහාරයක් මෙරටේ ඇති වුණා. ඒ ප්‍රහාරය නිසා අපිට නිදහසේ තිබුණ අවුරුදු 10ක කාලය ගත්තාම අපිට මේ රටේ නැවත ත්‍රස්තවාදය ආරම්භ වෙන්න ඒක හේතුවක් වුණා. අතිවිශාල ජනතාවක් මිය ගියා. දේපල විනාශ වුණා. ඒ පමණක් නෙමෙයි, අපිට නිදහසේ අපේ රට සංවර්ධනයේ මාවත කරා යොමුලා තිබුණේ. අපිට මතකයි 2015 දී අපේ රජය යහපාලන ආණ්ඩුව බාර දෙනකොට බිලියන 8.5ක අපි තම්පතුවක් අපේ රටේ අපි ලබා දෙවල තිබ්බා. ඔබතුමාට අයිති තව විනාඩි දෙකක් තිබෙනවා. ඒ බිලියන 8.5ක ඒ තම්පතුව ඊට පස්සේ තමුන්නාසල දන්නවා සංචාරක ව්‍යාපාරය ඔස්සේ අපිට අවුරුද්දකට බිලියන 5කට වැඩි ප්‍රමාණයක් ලැබුණා. අවුරුදු 3ක් එතන බිලියන 15යි. ඉන්ටර්නැෂනල් සවරින් බොන්ඩ්ස් අපි අස්සං ප්‍රතිභා යහපාලන ආණ්ඩුව ඒ වලින් බිලියන 12.5ක් ගත්තා. බිලියන 35ක් වගේ වෙනකොට ලබා දීලා තිබ්බා 2019 වෙනකොට. හැබැයි අපිට 2020 අපිට ලබා දුන්න මුදල් දිහා බලපුවාම මම හිතන්නේ මේ රටේ සංචාරක ව්‍යාපාරයෙන් අපිට ලැබුණු සම්පූර්ණ ආදායම නැති වෙලා තියෙනවාද? ඒ වගේම මේ රටේ නිදහසේ ගත කරන්න හැබැයි අද බොහෝ අය උත්සාහ කරනවා මේක ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නිසා ඇති වුණ තත්ත්වයක් කියලා. අද ඩොලර් ප්‍රශ්නයක්කට මුහුණ දෙනවා අපි. දේශීය වශයෙන් අපි නොයි ගැටලුවලට මුහුණ දෙනවා. හැබැයි මේවා 2015 දී පටන් ගත්ත යහපාලන ආණ්ඩුවේ වැරදි නිසා කියනක අපි මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. අදේ නායකෝ මේ වලින් තමන්ගේ
ඒ නායකත්වයේ දා තිබුණ තමන් බේරෙන්න උත්සාහ කරනවා මේවා වෙනත් අයගේ ඇඟ පිට උඩ දාලා අපි ඒ තත්ත්වය පැහැදිලි කරන්න ඕනේ ගරු මූලාසනයේ මන්ත්‍රීතුමනි විශේෂයෙන් අපි කියන්න ඕනේ ඔබේ කාලේ දැන් අවසන් ස්තුතියි මොකද මට විනාඩියක් දෙන්න ගරු සභාපතිතුමනි අද අපි ලබාගත්තේ ණයත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ වර්තමාන ජනාධිපතිතුමා අගමැතිතුමා ප්‍රධාන රජය නැවතත් මේ තියෙන ගැටලු වලට අපි නිසි ආකාර පිළිතුරු ලබා දීලා රාජ්‍ය තන්ත්‍රයේ ආකාරයෙන් කටයුතු මෙහෙवला අපි COVID-19 තවත් ත්‍රස්තවාදයක් කොරෝනා තවත් ත්‍රස්තවාදයක් බවට පත් වුණා ඒකත් විසඳලා අද ඒ තත්ත්වය මේ රටේ තුරන් කරන්න අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කරලා තියෙනවා ඒ වගේ වෙලාවක අපි මේ ප්‍රශ්න ඉදිරියට මේ රටේ අනාගත පරම්පරාවට ලබා දෙන්න අපි ඉඩ තියන්නේ නැහැ ජනාධිපතිතුමා යන ගමන අපේ රජය යන ගමන තවත් ඉස්සරහට මේක අනාගත පරම්පරාවට ලබා නොදී තමුන්නාසල මේ රටේ හැම තත්ත්වෙම නිදහස් කරලා ආර්ථික සංවර්ධනයක් ඇති කරලා ජීවන මට්ටම පහසු කරලා ජීවන තත්ත්වය උසස් කරලා අධ්‍යාපන මට්ටම සෞඛ්‍ය තත්ත්වය වැඩි දියුණු කරලා අවශ්‍ය කටයුතු කරන්න අද මේ ත්‍රස්ත පනත ගෙනවලා අපි සංසෝධන ගෙනවලා අපි මතක් කරනවා මේ ත්‍රස්ත පනත නිසා මම හිතනවා මේ රටේ සුබපාදී බලාපොරොත්තු තියාගන්න පුළුවන් වෙයි ඒ රිමාන්ඩ් බන්ධනාගාරවල ඉන්නට නිදහස් වුණාට වගේම අනාගත පරම්පරාවට බොහොම ස්තුතියි මූලාසන සභාපතිතුමනි ස්තුතියි 1979ஆம் ஆண்டின் 48ஆம் இலக்க பயங்கரவாத தடுப்பு தாவகாலிக ஏற்பாட்டு சட்டத்தின் சீர்திருத்தத்துக்கான சட்டமூல விவாதம் அடுத்ததாக கௌரவ சி.வி. விக்னேஸ்வரன் அவர்கள் உங்களுக்கு 6 நிமிடங்கள் உண்டு. நன்றி. Let me thank the chair for giving me this opportunity to speak about a heinous, hideous, barbaric and draconian law in existence in Sri Lanka for the past 43 years. It came in as a temporary provisions act, but it has had a 2 years stint thanks to the successive Sri Lankan governments who preferred their own individual safety than the safety of the people. The provisions of this act have been conveniently used by successive governments to silence their critics and to terrorize their opponents. It has been mostly used against the Tamils and in recent times against Muslims. Many an innocent person had been convicted solely on the basis of uncorroborated confessions made to police officers which were manufactured by the powers that be. The very act which sought to prevent so-called terrorism fanned the flames of hatred and violence. When the state decided that a person must be kept in long custody or detention, it immediately preferred to take that person into custody under the PTA whether he had committed any offence or not. Often judges grant conditional bail to persons detained for long periods without charges or indictments being filed, advising the police or Attorney General's Department to file cases when they are ready. More often, such cases are not filed. It could only mean the purpose of the arrest was detention and incarceration of the person rather than any severe act committed by such person. The PTA has been an instrument of repression rather than a mechanism to ensure public security. The powers that be have so far raised the boogie of terrorism and kept this draconian law in their statute book until now. It is high time the PTA is withdrawn altogether. Mostly those taken into custody under the PTA are political prisoners or prisoners of conscience. A political prisoner is a dissident generally who is critical of agents of governmental authority, military included, or ruling elites. These political prisoners are different from common criminals. Whereas political prisoners are involved in some type of group struggle against the establishment or ruling elites, common criminals are typically involved in an element of satisfying their self-interest. Political prisoners are those penalized by legal systems and imprisoned by a political regime, not for their violation of the country's codified laws, but for their thoughts and ideas and actions that have fundamentally challenged existing power relations. It is the state which identifies individuals as common criminals and so-called terrorists. Prior to capture, they may have been dissidents, revolutionaries, social reformers, freedom fighters, or radical thinkers, depending upon the nature of their activities and how their activities were interpreted. But they all become so-called terrorists after arrest under the PTA. The amendment bill seeks to give a few cosmetic concessions to those taken into custody under the PTA. It has not examined the crux of its illegality.
I say illegal because in comparison with our regular criminal law, there are provisions in the Prevention of Terrorism Act that go contrary to our basic principles of criminal and evidentiary law. Act number 48 of 79 permits the Remember, you have 2 more minutes. Permits the conviction of a person purely and solely on his confession made to a police officer. Our regular law forbids the acceptance of confessions made to police officers as evidence. Thus, the amendment bill seeks to make cosmetic changes, forgetting that the law itself is contrary to the regular law of the country and therefore needs to be jettisoned from our statute books. The general civilized law of our country frowns upon the admission as evidence of confessions to police officers due to the dangers of confessions being manufactured in police stations through physical or mental intimidation. Such admittance by a politically motivated law such as the PTA was contrary to Sri Lanka's obligations under the International Covenant on Civil and Political Rights. The danger of relying on an uncorroborated confession lies on the possibility of the matter stated in the confession being found to be factually wrong or erroneous. If suppose an accused states he shot and killed person X and it later transpires that X in fact is still living, the charge would fail, but the accused would have been found guilty solely on his confession and convicted and sentenced. In the absence of the act requiring corroboration of the contents of the confession by separate independent evidence essential to find an accused guilty, the PTA must be removed from our statute books. It has no place in a civilized country. I hope all my colleagues in this August Assembly consider this country civilized. Therefore, it is appropriate that the PTA, as well as the amendment bill, are withdrawn even at this late stage. If we are interested in only dealing with common criminals, our regular criminal law is more than enough. But if our politicians are interested in saving themselves from the wrath of their voters and critics, then they would have to retain such a diabolical law for their own individual safety. But our politicians would have to realize that the PTA would be an instrument of repression against them in the hands of their successors opposed to them later. Thank you, Honourable Minister. Your time is over. Half a minute, sir. And in their own interest, the present government, which has so soon earned the wrath of our people, must make sure the PTA is no more when they leave office. Otherwise, the PTA would boomerang on them. Let us hope the PTA as well as the amendment bill will be withdrawn today. Thanks. Thank you. Thank you very much. Honourable Enan Wickramaratne, you have 8 minutes. Thank you. Today, in this debate, we have had many views expressed, and something that really surprised me was the former Prime Minister Ranil Wickremesinghe putting up his hand and saying that he was also responsible for bringing the PTA under urgent conditions in 1979. I had no issue with that. He was a young politician and that he participated in that process. But what surprised me was that he concluded that with the PTA, that it was possible to actually reduce terrorism. 1979, 1983, 1990s, I mean, what are we talking about? Terrorism doesn't basically go away with just formulating laws. Laws are part of a system, and terrorism doesn't go away in that particular way. The problem we have with the present PTA, if I would sort of summarize it, is that the term that somebody could be held is extraordinarily long, and the amendments suggest that it will be brought down. The next problem that we have with it is that the person is not produced before a magistrate like under a normal law, and it's by executive order, the detention order. It's by the executive. The third issue we have is that it denies bail to the accused if an indictment has already been there in the High Court. And fourthly, it makes confessions to police officers admissible, and thereby incentivizing the abuse of those in custody. Now, it is very clear that this has been abused in a big way. Just to give you an idea, according to the data of the Human Rights Commission of Sri Lanka, 212 people were arrested under the PTA in 2020, 109 in 2021. This is what actually the data shows, and I won't go into all the data. I think the well-known cases of how this has been abused was the case of Richard Baduddin.
arrest of Asad Salih, Hejaz Hizbullah, and then Anas Jassim. And with the Hejaz Hizbullah case, 5 others have also been held under the PTA. But there are some names which we have talked less about. Among them is the high-profile case of Murugapille Kokulathasan, a freelance Tamil journalist who was arrested in Batticaloa in November 28, 2020 because of a social media post commemorating Civil War-related incidents. He remains in custody. Kirti Ratnayaka, a freelance journalist, was summoned to a police station, arrested on August 14, 2021. He remains in custody. 10 Tamil-speaking people were arrested for memorialization events in Batticaloa on 18th of May 2021 and held under the PTA. In Batticaloa again, the police detained 19 people in November 2020 for allegedly posting online birthday wishes for the late LTT leader, and they were arrested. Well, if these are offences, let's take them under the normal law of the country. I don't think we should be using a draconian law like the PTA to harass people like this. And I think we should look at it as the normal law of the country. The view of the Human Rights Commission of Sri Lanka. This is, I'm quoting from the 15th of February 2022, with the chairperson, Justice Rohini Marasinghe. This document has been released. And in it says, notwithstanding the amendments already suggested by the government, the Human Rights Commission advocates the complete abolition of the PTA. The Commission believes that the offence of terrorism should be included in the penal code with a new definition for terrorism. It is explicit for those who threaten or use violence unlawfully to target the civilian population by spreading fear, and thereof to further a political, ideological or religious cause. The Commission advocates that terrorism should be investigated under the general law of the country with necessary amendments. The Commission also supports that it is not required to exclude the application of evidence ordinance for the offence of terrorism. The indefinite period of detention violates the Constitution and quotes, deprivation of liberty of a person pending investigation or trial shall not constitute punishment according to Article 13, Section 4. So this is the view of the Human Rights Commission. Now really we need to address this issue. The Samagi Jana Bala Vegaya, we are conscious of the fact of the importance of national security. The question really that lies before this House is, how do we balance the importance of national security with the prevention of terrorism? How do we balance it? How do we protect the human rights of people while being conscious of the issues of national security? What happened when this law was brought in 1979? Under emergency, it was brought and it was passed. Basically, there was no reference. Honourable Minister, Honourable Member, you have 2 more minutes. No reference to the Supreme Court of the country. That's how it was actually passed. And it was remained in the books for so long without actually being corrected. One fundamental problem with this is the provisions reflect an undue and totally unconstitutional lack of trust in the competence of the judicial officers in the country. I think we need to rebalance this by bringing to focus the importance of the judiciary and the judiciary making the decision whether somebody should be held or whether that person should be actually released. The Samagi Jana Balavegaya is proposing that we take the Law Commission draft that was prepared in 2016 with the chairmanship of President's Counsel Romesh De Silva, who is presently the chairman of the present government's Constitutional Process Committee, and adopt that as actually the alternative to the existing PTA. So we are for repealing the existing PTA and then replacing it with that draft of the Constitutional Council. I might say in closing, I listened carefully to the Honourable Minister and I couldn't agree with everything he said. He said, for example, there are going to be daily trials. The issue is, before you get to the trials, people are unfairly held for such long periods before we get to the trial. I have a long list of them. I can't read them because of the lack of time. The magistrate going and visiting detention centers is not practical. I'm not sure if the minister has visited a prison cell.
I have visited prisoners in prison cells. I have been to detention centers. It's not practical for a magistrate with his load of work to do Thank so. you. Your time is over. I will conclude with this. I will conclude with what the Financial Times on the 7th of March said this. It's, and I quote, "What is needed is a genuine effort in Sri Lanka to address its numerous outstanding human rights issues. In this regard, it is time for an emeritus professor of law to learn a few things from a dead fashion designer on how to be a positive instrument of change to advance the human rights in Sri Lanka." Thank you for the time provided. Thank you. සත්‍යවාද වැළකීමේ తాවකාලික විධිදාන පනත සංශෝධනීය විවාදය ඊළඟ කතිකයා ආචාර්ය සරත් විරසේකර ඔබට විනාඩි 15ක් තිබෙනවා. ගරු සභාපතිතුමනි, ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත සංශෝධනය සම්බන්ධයෙන් අපි කතා කරන්නේ. ඊට ප්‍රථමයෙන් මම පිළිතුරක් දෙන්න කැමැතියි. පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මන්ත්‍රීතුමා මේ රැස්වීමේදී කිව්වා එයාගේ රැස්වීමට බාධා කරපු කෙනෙක්ව ඉවත් කරපු පොලිස් නිලධාරීන් දෙදෙනෙක්ට විරුද්ධව දඬුවම් කරන්නට කියලා ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති බස්නාහිර උපදෙස් දීලා තියෙනවා කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඒක අමූලික බොරුවක්, සත්‍යයෙන් තොරයි. එහෙම එකක් සිදු වෙලා නැහැ. නමුත් ඇත්ත වශයෙන්ම මේ සිද්ධිය සමාජ ජාලාවල ඊටාම හොඳින් ඊටාම විශාල ලෙස පැතිරුණා. ඒ වගේම තමයි ආందోලනාත්මක සිද්ධියක් බවට පත් වුණා. නමුත් ඒ සිද්ධිය ඒ අදාළ ප්‍රදේශයේ ජ්‍යෙෂ්ඨ අදාළ පොලිසියේ මේ HQI නැත්තම් මූලස්ථාන භාර පොලිස් පරීක්ෂකවරයා ඒ සම්බන්ධයෙන් ඉහළ නිලධාරීන්ට දැනුම් දීලා තිබෙන්නේ නැහැ. ඒ තත්ත්වය තමයි එයාගෙන් ඒ නිදහසට තමයි කරුණ අහලා තිබ්බේ. එහෙම නැතුව ඒ අදාළ පොලිස් නිලධාරීන් දෙදෙනාට විරුද්ධව කිසිම දෙයක් කරලා නැහැ. ඒක මම ඉස්ලාම් කියන්න ඕනේ. ඒ වගේම තමයි මම විජිතේරත් මන්ත්‍රීතුමාට කියා සිටිනවා මේ වගේ වගකීමින් තොර ප්‍රකාශ ඊට පස්සේ කරන්න එපා කියලා. මේ පනත අපි දන්නවා 1979 ජයවර්ධන ජනාධිපතිතුමා මේ LTT ත්‍රස්තවාදය මර්ධනය කරන්න තමයි తాවකාලිකව මේ රැස්වීමේදී බොහෝ මන්ත්‍රී අතුරින් එක කියවුණා. ඉතා හදිසියෙන් තමයි මේ පනත ගෙනාවේ. මහජන මතය වුණත් නිසි පරිදි ලබා ගත්තේ නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණ වුණත් මම හිතන්නේ පැය 24යි ලබා දුන්නේ මේක ව්‍යවස්ථානුකූලද කියන එක. එදා සිට අද දක්වා අන්න ඒ පීටි එක නැත්නම් ඒ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත තමයි තියෙන්නේ. එන්නේ ඒ පනතට තමයි මේ සංශෝධන රාශිය ගෙනල්ලා තිබ්බේ. උදාහරණයක් හැටියට රැඳුම් කාලය මාස 18 සිට 12 දක්වා අඩු කිරීම, මයිස්ත්‍රාත්වරයාට රැඳුම් ස්ථානයට පැමිණලා ඒ සිරකරුවන් ඒ නැත්නම් රැඳුම් කාරින්දියා බලා මේ ගැන අධීක්ෂණය කිරීම, වදීන්සාවට ලක් නොවූ බව සනාථ කිරීම, මේ වගේ සියලු දෙයක්ම මේ සම්බන්ධයෙන් තියෙනවා. ඒක අර පැරණි ත්‍රස්තවාදී පනතට තිබු සංශෝධනය පමණයි. නමුත් ඇත්ත වශයෙන්ම ගත්තොත් අද ලෝකයේ පවතින ත්‍රස්තවාදය සාන්තවාදය ගැන අපි සලකා බලනකොට මේ සංශෝධන පමණක් අපිට සෑහීමකට පත් වෙන්න බෑ. මේ පිළිබඳව ඉතා විශාල වශයෙන් අපි සමාලෝචනයට පත් කළ යුතුයි. There has to be a comprehensive review of this PTA when considering the present day extremism and terrorism that is prevailing in the world today. ඒකින්ද ඒක ඉදිරියට ඒ වගේ සමාලෝචනයක් කළා. ඒක ඉදිරියට ඒක වෙනම පනතක් ගෙනා යුතුයි කියලා තමයි මම අත්ත වශයෙන්ම මේ අවස්ථාවේදී යෝජනා කරන්නේ. අද බොහෝ මන්ත්‍රීවරු කියනවා මේ PTA එක අවශ්‍ය නැහැ කියලා. There are so many honorable members of the parliament are saying that there's no need for a PTA. How do you define terrorism, Mr. Chairman? You define terrorism is the definition is to killing or massacring innocents to achieve a political or any other aim. So if that is the case, the terrorism is no longer regional or local. It is global and transnational. So therefore there has to be a concise and concerted effort on the part of the international community to address this menace. ඒක නිසා තමයි 2001 සැප්තැම්බර් 11යි USA වලට ඇත්වෙච්ච ත්‍රස්ත ප්‍රහාරයෙන් පස්සේ Security Council එක
ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ සංගමයේ ආරක්ෂක මණ්ඩලයේ 1373 කියන යෝජනාවට අනුව මේ ගෝලීය ත්‍රස්තවාදයේ මැඩලන්න ඇත්ත වශයෙන්ම විවිධ යෝජනා ගෙනාවා. ඒකට එක්සත් ජාතීන්ගේ සංගමයේ සියලුම රටවල් ඒකට සහභාගී වෙලා ඒගොල්ලන්ගේ අනුමැතිය දුන්නා. ඒකේ තියෙනවා ත්‍රස්තවාදීන් පමණක් නෙමෙයි ත්‍රස්තවාදීන්ට මූල්‍යමය පහසුකම් දෙන අයත් ත්‍රස්තවාදී ගණනට වැටෙනවා. ඒක නිසා ඔවුන්ගේ දේපල ඉතා මුදල් රාජසන්තක කළ යුතුයි වහාම. ඒ වගේම ත්‍රස්තවාදීන්ට සහාය දුන්න අය. ඒ වගේම ත්‍රස්තවාදීන්ට නවාතැන් පහසුකම් සහ ආහාර පාන දෙන අය. ඒ වගේම ඒ සැලසුම් වලට සහාය දෙන අය. තහනම් ත්‍රස්තවාදී සංවිධානයේ සම්මන්ත්‍රණ වලට සහභාගී වෙන අයට පවා දඬුවම් කිරීමේ ප්‍රතිපාදන අන්න ඒ 1373 යෝජනාවේ තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි ත්‍රස්තවාදී වැළැක්වීමේ පනතට අපි අන්තර්ගත කළ යුත්තේ. මොකද මේවා මුළු ලෝකයේම සෑම රටක්ම පිළිගන්න දේවල් නිසා. ඉතින් අපි දන්නවා යුරෝපීය සංගමය මේ ළඟදී LTT ත්‍රස්තවාදී සංවිධානයේ ඒ තහනම දීර්ඝ කළේ මේ ආරක්ෂක මණ්ඩලයේ 1373 තියෙන ඒ වගන්ති උල්ලංඝනය දිගටම ඔවුන් උල්ලංඝනය කරන නිසා. ඉතින් අපි දන්නවා දැන් එංගලන්තයේ තියෙනවා continuous detention law කියලා එකක්. ඉගෙන කරන්නේ even beyond the court sentence, if he poses a threat to the country, he can be detained any further. එමයි කියන්නේ රිලීස් වුණාට පස්සේ නිදහස් වුණාට පස්සේ ඒ අදාළ පුද්ගලයා සමාජයට යම්කිසි අනතුරක් වුණායි කියලා හිතනවා නම් එයාගේ ඒ සෙන්ටෙන්ස් එක තවදුරටත් තියාගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඒ වගේම තමයි ඇමරිකාවේ ශේෂ්ඨාධිකරණය දීලා තියෙනවා ත්‍රස්තයන්ට විශේෂඥ උපදෙස් දෙන අය, භාණ්ඩ ලබා දෙන අයත් තහනම් කරලා දාන්න කියලා. ඒක නිසා මේ වගේ ඉතා විශාල ලෙස මුළු ලෝකෙම ත්‍රස්තවාදීන්ට විරුද්ධව මේ වගේ අනමන සකස් කරද්දී ත්‍රස්තවාදී පනතක් එපයි කියන්නේ කවුද කෙනෙක් ගැන ඇත්ත වශයෙන්ම අපිට ඉතාම පුදුමයට පත් වෙන්න පුළුවන්. අපි දන්නවා මායිම් ගම්මානවල ඒ වගේම පාස්කු පහරේ ඉතාම අහිංසකව තමයි මැරුණේ. ඉතින් මේ වගේ අන්තවාදීන් සහ ත්‍රස්තවාදීන් පාලනය කරන්න නම් මේ වගේ පනතක් ඇත්ත වශයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම තමයි මම හිතන්නේ ඉදිරියේදී මේ පනත අපි සම්පූර්ණයෙන්ම සමාලෝචනය කරනකොට ප්‍රධාන කරුණු තුනක් තිබිය යුතුයි කියලා මම මේ අවස්ථාවේදී යෝජනා කරනවා ගරු සභාපතිතුමනි. මේ පනතේ සිවිල් වැසියන් ඝාතනය කිරීම මේ අදාළ නැහැ. ඒ කියන්නේ මේකේ සිවිල් වැසියන් මොකද 1979 වෙනකොට ත්‍රස්තවාදීන් සිවිල් වැසියන් ඝාතනය කළේ නැහැ. ඔවුන් ඝාතනය කළේ දේශපාලන ප්‍රතිවාදීන්, පොලිසියේ ඉන්න සමාජිකයෝ, තොරතුරු සපයන බුද්ධි නිලධාරීන් සහ හමුදා. ඒක නිසා ඒ දවස්වල තිබෙන නමුත් දැන් වෙනකොට අපි දන්නවා මහා පරිමාණයෙන් ඔවුන් සමූල ඝාතනය කරනවා. අපි දන්නවා මායිම් ගම්මානවල කොහොමද ඝාතනය කළේ, ගෝනවල වගේ ගම්මානවල, ඒ වගේම තමයි පාස්කුවල 200 ගණනක් මැරුණා. ඉතින් ඒකින්ද ඒ නිශ්චිත පුද්ගලයන් ස්පෙસિෆයිඩ් පර්සන් කියන එකට මෙන්න මේ සිවිල් වැසියන්ගේ ඝාතනත් ඇතුළත් කළ යුතුයි. අපි කියන්නේ මේ සමාලෝචනයේදී. ඒ වගේම තමයි මේ පනතේ පුනරුත්ථාපනය කරන එක ආවරණය වෙලා නැහැ. ඉතින් ඇත්ත වශයෙන් සිල්බාරයේ ඉන්න අය එළියට ආවට පස්සේ ඒගොල්ලෝ අර වගේම සමාජයට යම්කිසි අනතුරක් ඇතිවෙනවා. ඒ වගේම තමයි තරුණයන්වත් ඒකට යොමු කරගන්න පුළුවන්. ඒක නිසා ඒ අයව අනිවාර්යයෙන්ම අපි මේ පුනරුත්ථාපනය කළ යුතුයි. නමුත් අද වෙනකොට ඒකට විරුද්ධව පෙස්සමක් ශේෂ්ඨාධිකරණයේ තියෙනවා. ඒ ශේෂ්ඨාධිකරණයේ තියෙන පෙස්සමට ස්ටේ ඕඩර් එකක් කරන් තියෙනවා. ඒක නිසා ඒක තාවකාලිකව නවත්තලා තියෙනවා. නමුත් මම හිතන්නේ මේක අපේ ජාතික නීති පද්ධතියට ඇතුළත් කළ යුතුයි. තුන්වෙනි එක තමයි ඇත්ත වශයෙන්ම සයිබර් අපරාධ. අපි දන්නවා අද බොහෝ ත්‍රස්තීන් මේ සයිබර් අවකාශයේ තමයි ත්‍රස්තවාදීන් පහර සැලසුම් කරන්නේ. ඒ වගේම තමයි ත්‍රස්තවාදී පහර වලට මිනිසුන්ව යොමු කරන්නේ, ඒගොල්ලන්ව බ්‍රේන් වොෂ් කරන්නේ. ඒ නිසා සයිබර් අපරාධත් මේකට අනිවාර්යයෙන්ම ඇතුළත් කළ යුතුයි කියන එක තමයි අපි කියන්නේ අර කොම්ප්‍රිහෙන්සිව් රිවිව් එකේ තියෙන්නේ. අපි දන්නවා ඇමරිකාවේ තියෙනවා දැන් අපේ පනත ගැන මෙතුමන්ලා කියනවා මේ පනත තියෙන්න ඕනේ නැහැ කියලා. මොකද ඇමරිකාවේ තියෙනවා USA Patriotic Act කියලා 2001 වල. ඒකේ නීතිපතිට පුළුවන් ඕනතරම් කලක් රැඳුම් කරලා තියාගන්න. ඒකේ වැඩිකාරය වෙන එකට ජීවිතාන්තය දක්වා දඬුවම් දෙන්න පුළුවන්. ඒ වගේම එංගලන්තයේ තියෙනවා ටෙරරිසම් ඇක්ට් කියලා. ඒකෙත් වැඩිකාර වෙන අයට ජීවිතාන්තය දක්වා දඬුවම් ලබා දෙන්න පුළුවන්. ප්‍රංශයේ තියෙනවා Code of Criminal Procedure කියලා එකක්. ඒකෙත් තියෙනවා suspect may be held pre-trial detention after charge up to 4 years. එහෙම තමයි ප්‍රංශයේ තියෙන්නේ. ඒ වගේ රටවල් ඒ ත්‍රස්තවාදීන්ව මර්ධනය කරන්න, පාලනය කරන්න ඒක ඩෙටරන්ට් එකක් හැටියට පාවිච්චි කරලා තියෙන්නේ මේ විදිහටයි. ඉන්දියාවේ තියෙනවා Code of Criminal Procedure. ඒකෙත් දෙන්නේ මරණීය දඬුවම. ඒකේ මහේස්ත්‍රාත්වරයාට පුළුවන් දවස් 90ක් තියාගන්න. ඒ වගේම විශේෂ අධිකරණයට පුළුවන් 108 days යන්න. ඉතින් එච්චර ඊට වඩා මා කතා කරන්නේ අපි දන්නවා
අපි දන්නවා අපේ දැන් මේ පාස්කු ප්‍රහාරය ගැන කිව්වා ඒ සම්බන්ධයෙන් තියෙන මන්දගාමී ස්වරූපයක් කියලා අපිට චෝදනා කළා. ඇත්ත වශයෙන්ම සභාපතිතුමනි ඇමරිකාවේ සැප්තැම්බර් 11 ඒ ප්‍රහාරයට පස්සේ 2001 දී තිබ්බේ ඒ ෂේක් මොහමඩ් කියන ඒ ප්‍රධාන බ්‍රේන් චයිල්ඩ් නැත්නම් ප්‍රධාන මහමොලකරුවාට විරුද්ධව නඩු දාන්න අවුරුදු 20ක් ගියා ඇමරිකාවට. ඒ වගේම තමයි ප්‍රංශයේ 2015 ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් පස්සේ ප්‍රංශයේ ත්‍රස්තවාදීන්ට විරුද්ධව නඩු දාන්නේ සැකකරන්ට විරුද්ධව නඩු දාන්න අවුරුදු 6ක් ගියා. අපි දන්නවා රජීව් ගාන්ධි ඝාතනයේදී ඒ සැකකරන්ට විරුද්ධව නඩු දාන්න අවුරුදු ගාණක් ගියා. දළදා හඳුරන්ට එල්ලුව මේ ප්‍රහාරයේදී අවුරුදු 4ක් හෝ 5ක් ගියා. නමුත් මේකේ අවුරුදු 3ක් යනට මත්තෙන් අපි දන්නවා මහාධිකරණ 10ක අද මේ නඩු පවරලා තියෙනවා 74 දෙනෙක්ට විරුද්ධව. ඒ වගේම තමයි මේ කොළඹ මහාධිකරණයේ නෞෆර් මව්වල අපි මහමලුකරු හැටියට අපි හඳුනාගෙන තියෙන නෞෆර් මව්වල ඇතුළු 24 දෙනෙක්ට විරුද්ධව අපි චෝදනා ගොනු කරලා තියෙනවා. චෝදනා තියෙනවා 23200ක්. ඒතර 23200ක චෝදනා වලින් අද ඒක ට්‍රයල් අට් බා කියලා තියෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ මයිස්ත්‍රාත්වරු 3 දෙනෙක් අද නිතිපතා දිනපතා නඩුව හමින් ඉතා ඉක්මනින් ඔවුන්ට දඬුවම් දීලා ඒ වින්දිතයන්ට සාධාරණ කරන්න ඉදවල තියෙනවා. ඒ වගේම තමයි අපි දන්නවා මේ ප්‍රහාරය සම්බන්ධයෙන් ඉන්ටර්පෝල් නැත්නම් ඒ ඉන්ටර්පෝල් කියන ආයතනය ඒකේ ප්‍රධානිය මම හම්බුණා දවස් දෙක තුනකට ඉස්සෙල්ලා. ඔහු එවලා තියෙනවා මෙහාට ඉන්වෙස්ටිගේෂන් ටීම්ස් දෙකක්. ඒ ඉන්වෙස්ටිගේෂන් ටීම් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඕස්ට්‍රේලියාවෙන් ඉන්වෙස්ටිගේෂන් ටීම් එකක් ආවා, FBI එක ආවා, ඇමරිකාවෙන්. ඒගොල්ලෝ සත්‍ය වශයෙන්ම කියලා තියෙනවා මේක සහරාන් විසින් කළ IS කියන ඒ මතවාදීන් තියෙන ත්‍රස්තවාදී ප්‍රහාරයක් කියලා. ඒක නිසා මේකට දේශපාලනික මන්ත්‍රණයක් කියලා කවුරු කියනවා නම් ඒක ඇත්ත වශයෙන්ම හාස්‍යයට කරුණක් කියන එක කියමින් මගේ වචන ස්වල්පයෙන් සමාප්ත කරනවා. ස්තුතියි. ඔත්ම ස්තුතියි. විත්තිකරුවන් නිර්වචනය කිරීම, පුනරුත්ථාපනය හා සයිබර් ක්‍රයිම් වැනි විශේෂ කාරණා කීපයක් ඔබතුමා සඳහන් කිරීම වැදගත් වෙනවා. மிலன் கத்திகா ஹட்டியிட்ட அடுத்த பேச்சாளராக கௌரவ கஜேந்திரகுமார் பொன்னம்பலம் அவர்கள் உங்களுக்கு 9 நிமிடங்கள் உண்டு. I thank you, Honorable Presiding Member. I would like to start my intervention by referring to the Honorable Minister, Professor G.L. Piris, where he made quite a passionate plea pointing to the fact that these amendments propose to improve the present act, and he pointed out to certain particular issues, which is basically day-to-day trials, and also the fact that magistrates can visit prisons, detention centers, and thereby, if he so feels that there are signs of torture, then a JMO can be asked to examine, and thereafter various stipulations have been provided. Now, with regards to these two elements that amendments that he pointed to, and trying to make out that those are fairly significant improvements which will lead to a significant shortening of hopefully the detention period, and also to in some way deter torture. The whole thing lies on whether these amendments are in fact practical. Now, there are provisions already in law, in the Constitution. For example, if you take the fundamental rights petitions, you have to bring it within 1 month. And then, if I'm not mistaken, Honorable Minister, the FR matters have to be concluded under the Constitution within a year. But those don't happen. We all know that unless it is an important matter that is in the public eye and has caught the attention of the entire country, these matters get dragged on. Not over a year, it gets dragged on for years. Day-to-day matters, there have been even trial at bars.
which ideally should sit day to day, but in practical sense that has been shown to be not practical, and instead it's almost always observed in the breach. Magistrates can already, there are provisions for them to visit police stations, but the fact of the matter is that magistrates just don't do that. In reality, they don't have the time to do it, and even if they do, let's assume that they do, then we once again have to rely on whether our current system is going to be fair, whether our current system has not been corrupted to such an extent that there won't be discrimination. And the reality, Honourable Presiding Member, is when Sri Lanka was investigated by the Human Rights Council and the OISL report came out, the then High Commissioner, Prince Zaid, when he in fact presented the report to the Human Rights Commission, had a press conference and he made this observation. He said, in recommending a hybrid accountability system for Sri Lanka and rejecting a domestic investigatory mechanism, domestic criminal justice system, he said that because of the conflict, because of the ethnic conflict, the law and order and judicial mechanism in this country has been so corrupted. And what he meant by corrupted is along ethnic lines, that there are biases, there is discrimination, so embedded in the whole system that an internal investigation or an internal judicial justice process was not something that is going to be credible. And that is what we are left with today. Because unfortunately, even so many members, both in opposition also, when they spoke, when you talk in terms of national security, what does this national mean? Does that national mean that it is only for the Sinhalese people's security? Does national mean that it is only for a certain section? Or does it in fact mean for everybody? And if it means for everybody, or your Honourable Presiding Member, then surely it cannot be determined purely on majoritarian terms. It cannot be purely just because a majority of the members of this House want something. That surely cannot be national. Because if national means that there are several identities within that polity, as we say that Sri Lanka is a multinational country, that there are two or more nations within this country, then each of those people's views must also be accepted. So the question here fundamentally is that you have violence against the state. No one denies that. You have violence against the state because the state excludes. The state consistently provides for only a section and rejects the other. There is no inclusiveness. When we talk of mandates, the Northeast has repeatedly given mandates regarding how we want to see this country. Those mandates have not called for secession. Those mandates have not called for taking up arms. On the contrary, those mandates consistently have asked not to take up arms before. Leaders who have come to this House and the House previously have asked the Tamil people to reject not only separation but also violence, but have asked members opposite and members from the Sinhala community to include our views, make this inclusive. That is where you fail. You consistently fail, and you're failing even today. So when you keep us out, and when we feel that no matter how much our people give resounding mandates, and I can tell you the mandates that are being given by the Tamil people in the Northeast is far. Remember, you have 2 more minutes. I have 9 minutes. Is far greater and far stronger than the mandate that this present government has.
with regards to a plurinational country that we want to be seen, with regards to a federal country that we want to be seen. When members who are sitting here, who represent such people, come here and hit our heads against a brick wall, and when members on the ground, when our party, when our constituency on the ground consistently get disenfranchised, when their religious places are being stolen from them, when their land is being stolen from them, when their existence is being denied them, when there are lands that they plowed for decades and decades before the war, because of the war they get displaced. When they return, all of a sudden they are told that it's a forest. But people from other ethnicities that don't belong to that area can in fact destroy the forest and can plow that land. What do you expect them to do? But that is what is happening even now. Even now, the Honorable Prime Minister, when he visited Jaffna, he had a lot of opposition. That opposition today is non-violent. That opposition today is trying to get your attention, despite the fact that they have been destroyed, despite the fact that they have been put behind bars under the PTA, their own relatives behind bars. Even today again they are voicing their opposition. They are voicing it, but in a democratic and an non-violent way. But how long can you expect them to keep voicing and hitting their heads on a brick wall? Sri Lanka has to transform. If Sri Lanka does not transform, then Sri Lanka will never recover. Today there is a diaspora, there is a Tamil diaspora. That diaspora lives by no stretch of imagination the richest countries in the world. That diaspora together earns more than the Sri Lankan state. If that diaspora decides to contribute in a constructive way, today Sri Lanka won't be in this economic mess. But you rather not have those people come in and contribute in a constructive way. Because why? Because of your racist vision of what Sri Lanka ought to be. If Sri Lanka can be plural, if Sri Lanka can in fact say, hey look, we celebrate our differences. The fact that you go to the northeast and people talk differently, that they behave differently, is something that is good for this country. If you can say that, and if you can say that all parts of this country, no matter how different they are, we celebrate it, but we are also united, then things can change. I ask the Sinhalese people, please wind up. Thank you. The Sinhalese people, you have been lied to. You have been lied to consistently. You have been lied to about what the Tamils are about. Thank you. You have been, I'm winding up, sir. You have been lied to with regards to what your own leaders have said, what their intentions are. Thank you. Today they have made this country bankrupt. Next speaker. Not because of anything else. I'm sorry, I had to stop you. Because I'm of sorry. their greed. For God's sake, open your eyes and transform Sri Lanka to make it inclusive. Thank you. That is the only way forward. Thank you. You may be speaking something very meaningful. As long as you get the time from the same camp of yours, then I can give you more time. Thank you. Next speaker, அடுத்ததாக சிவநேசத்துறை சந்திரகாந்தன், உங்களுக்கு 7 நிமிடங்கள் உண்டு. நன்றி. சபைக்கு தலைவராங்கம் தலைவர்களே, பயங்கரவாத தற்காலிக ஏற்பாடு திருத்தச் சட்டத்தில் எனக்கு உரையாட கிடைப்பதற்கு நான் மகிழ்ச்சி அடைகிறேன். குறிப்பாக எனது மாவட்டத்திலும் மக்கள் அத்தியாவசிய பொருட்களுக்கு திண்டாடுகிற வேளையிலே, முக்கியமாக ஒரு விவசாய மாவட்டம் என்ற அடிப்படையிலே எங்களுடைய விவசாயிகள் இன்னமும் தங்களுக்கான உரங்கள் வழங்கப்படவில்லை, அல்லது ரசாயன உரங்கள் குறிப்பாக யூரியா 25 ரூபாய்க்கு கிராமங்களில் விற்கப்படுகிறதுங்கிற அதிருப்தியோடு இருக்கிற சூழலிலே நாங்கள் பயங்கரவாத தடை சட்டத்தின் சம்பந்தமாக திருத்தம் பற்றி பேச வேண்டிய நிலைமை ஏற்பட்டிருக்கிறது. அந்த அடிப்படையில் இந்த பயங்கரவாத திருத்த சட்டத்தை பற்றி என்னுடையது நிலைப்பாட்டை நான் தெளிவாக இங்கு முன்வைக்க விரும்புகிறேன். குறிப்பாக இதனுடைய பின்னணியை பற்றி பேசலாமல் எண்ணுகிறேன். 1977ஆம் ஆண்டு 3/2 பெரும்பான்மை பலத்துடன் ஆட்சிக்கு வந்த ஐக்கிய தேசிய கட்சியினாலேயே இந்த பயங்கரவாத தடை சட்டம் கொண்டு வரப்பட்டது. 1979ஆம் ஆண்டளவில் அறிமுகப்படுத்தப்பட்ட சட்ட பிரிவானது இந்த நாட்டிலே
நாட்டின் ஒற்றுமை இறையாண்மையை பற்றி பிரஸ்தாபித்தாலும் கூட அது இந்த நாட்டில் நடந்து முடிந்த பல மனித உரிமை மீறல்களுக்கும் மக்களின் சுதந்திரத்துக்கு எதிரான விடயங்களை நடக்காமல் தடுத்திருக்கிறது. இச்சட்டத்தினால் யுத்த காலங்களில் ஆயிரக்கணக்கான அப்பாவி தமிழ் இளைஞர்கள் பல்லாண்டு காலங்கள் சிறை கொடுமை அனுபவிக்க நேர்ந்தது. அதிலும் குறிப்பாக கிழக்கு வடக்கு மாகாணங்களில் வாழ்ந்த பலர் இச்சட்டத்தை பயன்படுத்தித்தான் இல்லாது ஒழிக்கப்பட்டார்கள். அதேபோல இந்த பயங்கரவாத தடுப்புச் சட்டத்தின் பல்வேறு விதமான அரசியல் பழிவாங்கலும் மனித உரிமை மீறல்களும் காரணமாய் அமைந்தது. தனிப்பட்ட ரீதியில் ஒரு மக்கள் பிரதிநிதி என்ற அடிப்படையில் என்னையும் கடந்த காலத்திலே நல்லாட்சி என்று சொன்ன அரசாங்கமும் அதனுடைய கூட்டாளிகளும் 5 ஆண்டு காலத்துக்கு அதிகமான தடுப்பு காவலில் அடைத்தார்கள். இவை அனைத்தையும் கவனத்தில் கொண்டு என்னுடைய கருத்தை இங்கே பதிவு செய்கிறேன். பயங்கரவாத தடுப்பு சட்டம் கொண்டுள்ள ஜனநாயக விழுமியங்களுக்கு எதிரான ஆபத்தான அம்சங்களையோ யுத்தம் முடிந்துவிட்டது இச்சட்டம் நீடிக்க வேண்டாம் என்கிற வாதத்தையோ நான் முற்றாக புறந்தள்ளவில்லை. ஆனாலும் புதியதொரு மகாவிஷ பயங்கரவாதம் இந்த மண்ணிலே முளை கொண்டுள்ளது. அது கிழக்கிழக்கிலே காலூன்ற நினைக்கும் ஆபத்தை நாம் எதிர்கொள்ள கட்டாயமாக நிர்பந்திக்கப்பட்டிருக்கிறோம். சில வருடங்களுக்கு முன்னர் இடம்பெற்ற ஈஸ்டர் தேவாலய தாக்குதல் கொடுமையை நாம் இலவையில் கடந்து செல்ல முடியாது. அன்று பலி கொள்ளப்பட்ட மக்களுக்கு நீதி வழங்கப்பட வேண்டும். குறிப்பாக எனது மாவட்டமான மட்டக்களப்பு மாவட்டத்திலே சிவான் தேவாலயத்தில் இரத்தமும் சதையுமாக மரணித்த எங்கள் குழந்தைகளுக்கு ஏற்பட்ட அவலம் இனியொரு முறை இடம்பெற்றுவிடக்கூடாது. எனவேதான் தேசிய பாதுகாப்பு என்று வருகிற போது இந்த சட்டத்தின் தேவை முற்றாக இல்லாது போய்விடவில்லை என்பதை நாம் கவனத்தில் கொள்ள வேண்டியிருக்கிறது. எனவே இச்சட்டத்தின் மனித உரிமை மீறலுக்கு வாய்ப்பளிக்க கூடிய ஆபத்தான குறைபாடுகளை நிவர்த்தி செய்வது அவசியமானதாகும். அந்த வகையிலேயே பயங்கரவாத தடை சட்டத்தின் பெயரிலான தடுப்பு காவல் உத்தரவு, கட்டுப்பாட்டு உத்தரவு, நீதித்துறை மீளாய்வு உத்தரவுகளை வெளிப்படையாக அங்கீகரித்த தொடர்பான பிரிவுகளை திருத்தங்களை மேற்கொள்வது அவசியமாகிறது. நீண்டகால தடுப்பு காவலில் வைக்கப்படுவதை தவிர்ப்பதற்கும் குற்றச்சட்டங்களின் மீதான வழக்குகளை விரைவுபடுத்தி நடத்துவதற்கும் சுதந்திரத்துக்கு இடையூறாக விளைவிக்கும் பிரிவுகளை ரத்து செய்தல், நீதிமன்றங்கள் மற்றும் மருத்துவ அதிகாரிகளின் அனுபவங்களை விதிகளை வெளிப்படுத்துதல் மற்றும் அறிமுகப்படுத்துதல், தடுப்பு காவலில் உள்ள காலத்தில் துஷ்பிரயோகங்கள் மற்றும் சித்திரவதைகளை தடுத்தல், குடும்பத்துடன் தொடர்பு கொள்வதற்கான உரிமை, நீண்டகால கைதிகளுக்கு பிணை வழங்குதல் மற்றும் வழக்குகளை நாளாந்தம் விசாரணை செய்வது போன்றவற்றை திருத்தங்கள் விளக்குவது அவசியமாகிறது. இச்சட்டத்தின் ஊடாக சிறிது காலத்துக்கு முன்னர் தொடரப்பட்ட வழக்குகள் விரைவுபடுத்தி முடிக்கப்பட வேண்டும். இன்னும் 2 வினாடிகள் உங்களுக்கு உண்டு. தொடர்வதை நான் இந்த சட்டத்தை தொடர்ந்தும் சில காலங்களுக்கு கொண்டு செல்வதை நான் ஆட்சேபிக்க முடியாது என்று கூறி இந்த சபையிலே நான் என்னுடைய உரையை முடித்துக் கொள்கிறேன். குறிப்பாக எங்களுடைய எதிர்க்கட்சி உறுப்பினர்கள் பலவிதமான கருத்துக்களை இங்கே கோடித்து காட்டியிருந்தாலும் உண்மையிலே இந்த பயங்கரவாத தடை சட்டம் கொண்டு வந்த காலப்பகுதியும் தற்காலத்திலும் பல வேறுபாடுகள் இருக்கிறது. குறிப்பாக இந்த உயரிய சபையில் எனக்கு 2 பக்கங்களும் பேசுவதற்கான வாய்ப்புகள் இருக்கிறது. என்றால் நானும் 77ஆம் ஆண்டு ஜார்ஜியவத்தினோட ஆட்சி காலத்திலே, அதே போன்று தந்தை செல்வா அவர்களுடைய ஆட்சி காலத்திலே கொண்டு வரப்பட்ட தீர்மானங்களின் ஊடாக பாதிக்கப்பட்டவன். குறிப்பாக தமிழர்கள் தங்களுக்கு விடுதலை வேண்டும் என்று போராடிய பொழுது அந்த போராட்டத்தில் மணிந்திருந்தேன். அதேபோன்று 79ஆம் ஆண்டு பயங்கரவாத தடை சட்டத்திலும் நான் 5 வருடத்துக்கு மேலாக தண்டனை அனுபவித்தேன். ஆகையால் 2 விடயங்களிலும் நான் நேரடியாக பாதிக்கப்பட்டு அனுபவித்திருக்கிறேன். ஆகையால் தற்பொழுது இருக்கிற இந்த சூழலிலே பயங்கரவாத தடைச்சட்டத்தின் திருத்தமும் அதே போன்று நீடித்த அமைதிக்கும் எவ்வளவு முக்கியத்துவம் என்பதை உணர்ந்த அடிப்படையில் தான் நான் இந்த கருத்துக்களை முன்வைத்தேன் என கூறி முடித்துக் கொள்கிறேன். தலைவர்களே, நன்றி உங்கள் பங்களிப்புக்கு. அடுத்து මිළඟට ගරු මායන්ත දිසානායක මන්ත්‍රීවරයා ඔබට විනාඩි 6ක කාලයක් තිබෙනවා. ගරු මූලාසන මන්ත්‍රීතුමනි බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා දීම පිළිබඳව. අද අපි ඇත්තම සාකච්ඡා කරන්නේ ඉතා වැදගත්
පනතක් මේ රටේ 1979 ඉඳන් తాවකාලික පනතක් වශයෙන් ගෙනා සිටපු ත්‍රස්ත විරෝධී පනත පිළිබඳ අපි සාකච්ඡා කරන අවස්ථාවේදී මම ඇත්තෙන්ම මේ උත්තරීත සභාවට මතක් කරලා දෙනවා මමත් يعني මගේ පවුලේ ගාමිසනක මැතිතුමාගේ පවුලේ සියලු දෙනාමත් මේ ත්‍රස්තවාදය නිසා බැටකාලා තියෙන පිරිසක් හැටියට මේ රටේ ඉන්න පුරවැසියන් හැටියට මම මතක් කරනවා මට මතක් වෙන්නේ මගේ මව ශ්‍රීමා දිසානායක මැතිණිය එතුමියගේ අන්තිම කාලේ පවා මගේ පියා ගැන මතක් වෙනකොට එතුමිය හිටපු රෝගාතුර වෙලා හිටියත් එතුමිය ගාමිසනායක මැතිතුමා ගැන අපි මතක් කරනකොට තාමත් හඳුලෙන් තමයි එතුමිය අන්තිම කාලේ පවා හිටියේ. ඉතින් ඒ ගැන මම මතක් කරනවා මොකද අපි දැන් හැබැයි ඉන්න ස්ථාවරය සම්පූර්ණයෙන් වෙනස්. මක් නිසාද අපි බුද්ධාගම අදහන කට්ටිය හැටියට බෞද්ධයන් හැටියට වෛරයෙන් වෛරය නොසන්සිදේ කියන එක අපි ඇත්තම පිළිගන්නවා නම් එහෙනම් ත්‍රස්ත Prevention of Terrorism Act එක සම්පූර්ණයෙන්ම හොසි කරන්න ඕනේ කියන තැන අපි ඉන්නවා නම් අපි එතන ඉන්නේ මේ පනත නිසා දේශපාලන නිසා බැලුවාම මේ රටේ ඉන්න දේශපාලඥයෝ වෙන්න පුළුවන් මාධ්‍යවේදීන් වෙන්න පුළුවන් මේ මනත පාවිච්චි කළා ඒ කට්ටියට ගහන්න පුළුවන් කියන එක නැත්නම් ඒගොල්ලන්ගේ පලි ගන්න පුළුවන් කියන තැන ඒ දරදඬු ආණ්ඩුවක් තියෙනවා නම් ප්‍රජාතන්ත්‍ර විරෝධී ආණ්ඩුවක් තියෙනවා නම් ඒ පනත පාවිච්චි කරන්න පුළුවන් තැන ඉඳන් තමයි අපි ආරම්භ කරන්නේ. අපි කියන්නේ මේ පනත සම්පූර්ණයෙන්ම අහෝසි කරන්න ඕනේ මේ පනත වෙනස් කරන්න ඕනේ. මොකද අපි බැලුවාම මේ රටේ ඉතිහාසය දිහා බැලුවාම තාමත් අපිට කියන්න කනගාටුවෙන් හරි කියන්න වෙන්නේ ජාත්‍යන්තර තත්ත්වය බැලුවාමත් රජීව් ගාන්ධි මැතිතුමා ඝාතනය වුණා ත්‍රස්තවාදය නිසා. ඒ වගේම ගාමිණී දිසානායක මැතිතුමා ඝාතනය වුණා ත්‍රස්තවාදය නිසා. රණසිංහ ප්‍රේමදාස මැතිතුමා ඝාතනය වුණා ත්‍රස්තවාදය නිසා. ඒ වගේම මේ රටේ ඉන්න හිටපු ශ්‍රේෂ්ඨ නායකයන් ජයරාජ් ෆර්නැන්ඩපුල්ලි මැතිතුමා ඝාතනය වුණා. ලලිත ත්‍රබුල්ලි මැතිතුමා ඝාතනය වුණා. විමලරත්න සෙම්පතිතුමා ඝාතනය කළා තියෙනවා. ඩෙන්සිල් කොබ්බේ කඩුව මැතිතුමා ඝාතනය වෙලා තියෙනවා. ඒ වගේම 99න් බේරිච්ච දේශපාලන නායකයන් පක්ෂ භේදයකින් තොරව මේ පාර්ලිමේන්තුව තුල ඉන්නවා. ත්‍රස්තවාදය නිසා 99න් බේරුණේ. ඒ වගේම තමයි රාජ්‍ය සෙනරත්න මැතිතුමා මට මතක් වෙනවා. මගේ පියාගේ ඝාතනය වෙන අවස්ථාවේදී බෝම්බේ පිපෙන අවස්ථාවේදී ඒ වේදිකාවේ හිටියා රාජ්‍ය සෙනරත්න මැතිතුමා. ඒ වගේම තමයි කරුණාසේන කොටිතාප මැතිතුමා අද ජීවතුන් අතර ඉන්නවා. සරත් ෆොන්සේක මැතිතුමාගේ කමිස ගලවලා බැලුවාම ඒ ත්‍රස්තවාදීන් නිසා එතුමා බැටකාපු ආකාරය හමුදාපති හැටියට හිටපු ආකාරය අපිට දැක ගන්න පුළුවන්. ඒ නිසා මේ ත්‍රස්තවාදය කියන එක මම නම් හිටියේ මෙතන ලැයිස්තුවට අපිට එකතු කරන්න වෙනවා ගරු නිමල් ශ්‍රීපාල සිල්වා ඇමතුමාවත් ඔහු යාපනයේදී ත්‍රස්තවාදයෙන් බේරී අපේ අතර තවමත් ජීවත් වෙමින් දායකත්වය ලබා දෙන බව මතක් කර යුතුයි. ඒ වගේ නායකයන් මේ පක්ෂ භේදයකින් තොරව ත්‍රස්තවාදය නිසා බැටකාලා තියෙනවා. හැබැයි අපි ඒ මතකයේ තියාගෙන ඉන්නවා නම් ඒ වෛරය හිතේ තියාගෙන ඉන්නවා නම් එහෙනම් අපි ඉන්න ඕනේ ත්‍රස්තවාදයට ගෑවිච්ච අබමල් රේණුක ගෑවිච්ච කෙනෙක් අනිවාර්යයෙන්ම එක්කෝ මරණීය දඬුවම නිකුත් කරන්න ඕනේ. එහෙම නැත්නම් ජීවිතාත්මක දක්වා හිරගේ පවත්වන්න ඕනේ කියන තැන අපි ඉන්න ඕනේ. හැබැයි එතනින් අපි දැන් as we grow older and more mature, I think we must get to a position where forgiveness මම පැවසු පරිදි වෛරෙන් වෛරෙන් නොසන්සිදෙන් කියන තැන ඉඳන් තමයි අපි මේ සාකච්ඡාව මේ ඩිබේට් එක අපි ආරම්භ කරන්න ඕනේ. ඒ නිසා මම ගරු ජීල් පීරිස් ඇමතුමා had that consultative committee meeting and in that also we raised a certain number of points, and one of the most contentious point of this amendment is that the 18 months have only been reduced to 12 months, sir. What we are asking for is a 1 month period, not to let the law, because if someone who wants to abuse this bill comes into power and wants to abuse this bill, දේශපාලන අධිකාරීන් පවා දේශපාලන නායකින් ඒ වගේම මාධ්‍යයෙන් පවා මේ පනත පාවිච්චි කරලා පරිගන්න පුළුවන් කියන එක තමයි මේ අවස්ථාවේදී විපක්ෂයෙන් විශේෂයෙන් විනාඩි 2ක කාලයක් තිබෙනවා. මේ පනතට මේ කියන්නේ ඒ වගේම තමයි කන්ෆෙෂන්ස් පිළිබඳව
ඒ පිළිබඳවත් මේකේ මේ පනත පිළිබඳව ඒ කන්ෆෙෂන්ස් අනිවාර්යයෙන්ම ගත යුතු ආකාරය සහ ඒ කන්ෆෙෂන්ස් අරගෙන කොහොමද පාවිච්චි කරන්න කියන පිළිබඳවත් දැන් තර්කයක් ගොඩනැගලා තියෙනවා. ඒ වගේම තමයි ඩිටෙන්ෂන් සෙන්ටර්ස් පිළිබඳවත් යම් කිසි තර්කයක් ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ නිසා ඒ පිළිබඳව ගරු ඇමතුමාගේ අවධානය යොමු කළා මේ පනත සම්මත කරන්න ඉස්සෙල්ලා පුළුවන් නම් ඒ සංශෝධන කීපයක් ඉදිරිපත් කරන්න මම හිතන්නේ මේක පක්ෂ ભેදයකින් තොරව මේ පනත සම්මත කර ගන්න පුළුවන් වෙයි. හැබැයි එහෙම කරේ නැත්නම් අනිවාර්යයෙන්ම ඡන්දයකට යන්න වෙයි. අද ගජේන්ද්‍ර කුමාර මැතිතුමා විශේෂයෙන්ම කරුණු කීපයක් සඳහන් කරා. මම සාමාන්‍ය එතුමාගේ කතා වලට සමහරවිට ඉග වෙන්නේ නැහැ. මම මුල් ආසනේ ඉන්න දවසකත් මට මතකයි එතුමා කතා කරනකොට මට ලේසියෙන් තිබ්බා එතුමාගේ කතාව වෙලාව ඉවරයි කියලා අවසන් කරන්න. ඒත් එතුමාගේ කතාව මම එහෙම අවසන් කරේ නැහැ. මොකද මක් නිසාද එතුමාගේ ඒ කතා කිරීමේ අයිතිය මේ පාර්ලිමේන්තුවේ අදහස් කිරීමේ අයිතිය රැකගෙන තමයි මම මුල් ආසනේ එදා කටයුතු කරේ. එතුමා ඒකට මට ස්තුති කළත් ලිපියක් කියවලා තියෙනවා. ගරු මුල් ආසන මන්ත්‍රීතුමනි අවසන් වශයෙන් මේ රටේ ඉතිහාසය විශේෂයෙන් බැලුවම අවුරුදු 74 දිහා බැලුවම 1979 අපේ මේ පනත ගෙනාවෙන් පස්සේ මම තමුන් වහන්සේලාට කියන්න හදන්නේ ඇත්තෙන්ම අපිට ත්‍රස්තවාදය මේ රටෙන් අතු ගන්න පුළුවන් වුණාද මේ පනත තිබ්බට. මේ පනත තිබ්බා අවුරුදු 42ක් මේ පනත තිබ්බා. හැබැයි මේ රටේ ත්‍රස්තවාදය අතු ගන්න පුළුවන් වුණාද අපිට. අපේ හමුදාවට අපේ පොලිසියට මේ පනත තිබ්බට ඇත්තෙන්ම මොන ආකාරයට ශක්තියක් උනේ කියන එක අපි ප්‍රශ්න කරන්න ඕනේ. ඒ නිසා දැන් ලෝකේ ගමන් කරන්නේ වෙන ආකාරයට. The world is completely different today. Different today, sir, from even 5 years ago. Even from when we want to bring the counterterrorism bill to today, for the last 2 years, 2.5 years, things have dramatically changed. People are wanting their rights. People Thank are you. fighting Your for their time rights. is over. Please try to wind up. People do want their democratic values. So therefore, I urge the government to look at the history of this country. And sir, you're a Minister of Integrity. So I wish to conclude my speech asking you and appealing to you, make certain changes. I think everyone here is asking for 4 fundamental changes to this bill. Thank you. If the Honourable Minister and the government is ready to accept those changes, I think we can move forward. Thank you very much. For your contribution. Again, I have one final second. What we really need is a complete different bill, sir. So I hope in Thank you, member, for your contribution. In the future you can do that. Thank you very much. Thank you. பயங்கரவாத தடுப்பு சட்ட தவகாலிக ஏற்பாட்டின் சீர்திருத்த விவாதம் அடுத்ததாக எம் முஜிபுர் ரஹ்மான் ස්තුති ගරු உங்களுக்கு 8 විනාඩිகள் උண்டு විනාඩි 8ක් තිබෙනවා. ස්තුති ගරු සභාපතිතුමනි අද මේ ස්වස්ථවාදය වැළැක්වීමේ පනතන සංශෝධනය ගැන කතා කරන වෙලාවේ රටේ වැදගත් දෙයකුත් කතා කරන්න අවශ්‍යයි. ගරු සභාපතිතුමනි අපි දන්නවා අද අපිට ඉදිරිපත් කරා රාජ්‍ය ද්‍රව සංස්ථාවේ පරිසර හා වනජීවි සම්පත් අමාත්‍යාංශයේ වාර්ෂික වාර්තා පොත. බස්නාහිර පළාතේ පළාත් අධ්‍යක්ෂකුමා දන්වලා තිබෙනවා වාර විභාගවල් කල් දාන්න ප්‍රශ්නපත්‍ර අච්චු ගහන්න කොළ නැහැයි කියලා. නමුත් මේ අමාත්‍යාංශයේ වාර්තා පොත දැක්කම ගරු සභාපතිතුමනි මම හිතනවා මේක ගහලා තියෙන ආර්ට් පේපර්ස් වල. අඩු ගාන රුපියල් එක පොතක් ගහන්න 5000ක් විතර වගේ වැය කරලා ඇති. එම්බෝස් කරලා තියෙනවා. ජනාධිපතිතුමා කියනවා කොස් කට් කරන්න කියලා. මේ කැප කරන්න කියලා කියනවා. ඒ කියන ගමන් අමාත්‍යාංශවල තවම මුද්‍රණය වෙන්නේ මේ වාර්ෂික වාර්තාවල් ඉතාම අධික මුදලට ලබා ගන්න පත්තරවල කියලා කියන්න ඕනේ ගරු සභාපතිතුමනි. ඉතින් මම මේක කියාගෙන පටන් ගන්නවා. ගරු සභාපතිතුමනි විශේෂයෙන්ම දැන් අද රජය මේ ත්‍රස්තවාද වැළැක්වීමේ පනතට සංශෝධන කීපයක් ඉදිරිපත් කරලා තිබෙනවා. දැන් මේ සංශෝධන දිහා බැලුවම අපිට පේන දේ තමයි මේක ටිකක් ඇස්බැඳුමක් වගේ මේ සංශෝධන. ආණ්ඩුව මේ සංශෝධන ගේන්න මූලික කාරණා වෙලා තිබෙනවා විශේෂයෙන්ම ජාත්‍යන්තර වශයෙන් අද ආණ්ඩුවට එල්ල වෙලා තිබෙන මානව හිමිකම් චෝදනාවල් එවැගේම යුරෝපා කවුන්සිලය මගින් එල්ල වෙලා තිබෙන චෝදනාවල් වලට යම්කිසි ආකාරයේ සහනයක් ලබා ගන්න චේතනාව මේක පිටිපස්සේ තියෙනවා. ඒක වඩාම පැහැදිලි වෙන දේ තමයි දැන් මේ ත්‍රස්තවාදී පනත වැළැක්වීමේ පනත සංශෝධනය කියන විෂය තිබෙන්නේ අපේ අධිකරණ ඇමතුමා යටතේ. අධිකරණ ඇමතුමා යටතේ තියෙන විෂයට සංශෝධනය ගේනවා විදේශ කටයුතු පිළිබඳ ඇමතිතුමා. ඒක තමයි මම කතාවේදී කිව්වේ දැන් මේක ජාත්‍යන්තරය සනසන්න ගේන දෙයක්.
ඇත්තටම මේ රටේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරන්න ඒ මූලික අයිතිවාසිකම් වලට හානියක් වෙනවා නම් ඒ හානිය නවත්තන්න ගේන අදහසකින් නෙමෙයි. මොකද අධිකරණ ඇමතුමාගේ විෂයට සම්බන්ධව තිබෙන විෂයකට විදේශ කටයුතු ඇමතුමා සංශෝධන ඉදිරිපත් කිරීම. ඉතින් ඒකෙන්ම පේනවා ඔබතුමාලා මේ පණිවිඩය දෙන්නේ ජාත්‍යන්තරයට. මේ ජාත්‍යන්තරයට කියනවා අපි මේක වෙනස් කරන්න ලෑස්ති අපි යම් යම් සංශෝධනවල් ගේනවයි කියලා අර ජාත්‍යන්තරයෙන් එල්ලවන පීඩනය නවත්ත ගන්න කරන දෙයක් කියන එක තමයි අපිට මූලිකව පේන්නේ. ඒ වගේම තමයි ගරු සභාපතිතුමනි දැන් මේකේ හරය වෙනස් වෙලා නැහැ. මේ ත්‍රස්තවාදී පනත ඇමතිතුමාට ඇමතිවරයාට සැකයක් කවුරු හරි සැකයක් ගැන හිතනවා නම් අනිවාර්යයෙන්ම ඒ සැකය මත පදනම් වෙලා අත්අඩංගුවට ගන්න පුළුවන්. කිසිදු ආකාරයේ පරීක්ෂණයක් කරන්න ඕනේ නැහැ, විමර්ශනයක් කරන්න ඕනේ නැහැ. ඕනෑම පුද්ගලයෙක්ව ඇමතිවරයාට සැකයක් කියලා හිතන එක්කෙනෙකු අත්අඩංගුවට අරගෙන අපි දන්නවා දැන් මේ තියෙන පනත යටතේ මාස 18ක් රැඳවුම් භාරය තියාගන්න පුළුවන්. ගරු සභාපතිතුමනි ඒකෙන් පේන දේ තමයි මේ ත්‍රස්තවාදී පනතේ මූලික හරය වෙනස් වෙලා නැහැ. ඒ හරය එහෙමම තියෙනවා. ඊළඟ කාරණාව තමයි දැන් මේ ත්‍රස්තවාදී පනතේ තව දෙයක් තියෙනවා. ඕනම කෙනෙක්ව නිවාස අඩස්සිය තියාගන්න පුළුවන්. මාස 18ක් යනකම් නිවාස අඩස්සිය තියාගන්න පුළුවන්. දැන් නිවාස අඩස්සිය තියාගෙන එක මෙතනින් අයින් වෙලත් නැහැ. දැන් කවුරු හරි මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් මේ ආණ්ඩුවට ඉස්සරහ දෙයක් කියලා හිතනවා නම් ඕව නිවාස අඩස්සිය තියන්න පුළුවන්. ඌ ත්‍රස්තවාදී කටයුතු වලට සැක කරනවායි කියලා අපි දන්නවා සිරිසේන කුරේ මැතිතුමාව එහෙම නිවාස අඩස්සියේ චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණිය කාලේ තියාගත්තා. යම්කිසි කාලවකවානුවක් තියාගත්ත නිවාස අඩස්සිය. එතකොට ඒ කාරණාවල් අයින් වෙලා නැහැ. ඊළඟ කාරණාව තමයි ගරු සභාපතිතුමනි දැන් මහේස්ත්‍රාත්වරයාට දැනුම් දෙන්න ඕනේ කියන කාරණාව. ඒක හොඳයි. ඒ දැනුම් දෙන ගමන්ම මහේස්ත්‍රාත්වරයාට ඇවිල්ලා ඒ සැකකාර පුද්ගලයාව පරීක්ෂා කරන්න පුළුවන්. ඔහුට වද හිංසා කරලා තියෙනවා නම් ඔහුට පුළුවන් ප්‍රතිකාර ලබා දෙන්න කියලා නියෝග කරන්න. ඒ වද හිංසා කරපු පුද්ගලයාට විරුද්ධව නීතිමය කටයුතු ගන්න කියලා නීතිපතිවරයාට දන්වන්න පුළුවන්. නමුත් මහේස්ත්‍රාත්වරයාට බෑ ඒ පුද්ගලයාව රඳවාගෙන තිබෙන ස්ථානය මාරු කරන්න බෑ. ඒ බලය ලබා දීලා නැහැ. ඉතින් මොන සැක කටයුතු පුද්ගලයාද ඔය ඇමතුමා සංශෝධනයක් ඉදිරිපත් කරනවා මහේස්ත්‍රාත්වරයාට ඒ බලය පවරමින්. බොහොම ස්තුතියි ඇමතුමා කිව්වා ඒ පවරනවායි කියලා. ඒක හොඳ දෙයක්. එතකොට ඒ බලය පවරන්න ඕනේ මහේස්ත්‍රාත්වරයාට විශේෂයෙන්ම ඒ පුද්ගලයාට එතන වද හිංසා පමනවලා තිබෙනවා නම් ඒ පුද්ගලයාව එතනින් මාරු කරන්න ඒ බලය පැවරීම ඉතාම හොඳ දෙයක්. ඒ වගේම තමයි ගරු සභාපතිතුමනි ඊළඟ කාරණාව තමයි මේ අත්අඩංගුවට ගන්න පුද්ගලයන්ව පොලිසිය වල රඳව ගන්නේ නැහැ. මේ පුද්ගලයන්ව ඇමතිවරයාට ඕන තැනකට මේ පුද්ගලයන්ව යවන්න පුළුවන්. තමන් ඇමතිතුමාට කැමති තැනකට ඒ පුද්ගලයාව අරගෙන ගිහලා තියාගන්න පුළුවන්. යාපනයට ගිහලා තියාගන්න පුළුවන්. කංගල්ලට ගිහලා තියාගන්න පුළුවන්. මඩකලපුවට ගිහලා තියාගන්න පුළුවන්. එහෙම ස්ථානයක් නැහැ. මොකද ඇමතිවරයාට බලය තියෙනවා. ඒ පුද්ගලයාව තමන්ට ඕන තැනකට මාරු කරන්න බලය තියෙනවා. මේකත් ප්‍රධාන ගැටලුවක්. මේක මානසිකව ඒ පුද්ගලයාව වට්ටන දෙයක්. ඒ පවුලේ උදවියව වට්ටන දෙයක්. මොකද ඇමතිවරයාට අසීමිත බලතල තිබෙනවා ඒගොල්ලන්ව මාරු කරන්න. ඊළඟට තමයි ගරු සභාපතිතුමනි වැදගත්ම දේ. දැන් වැදගත්ම දේ තමයි පාපෝච්චාරණයේදී ඒ සැකකාරයෙක් අත්අඩංගුවට අරගෙන ඔහු කරන පාපෝච්චාරණයේදී ඔහු කාගේ හරි නමක් සඳහන් කරනවා නම් ඒ පුද්ගලයාව අරගෙන රඳවා තබා ගන්න පුළුවන්. ගරු ඇමතුමනි දැන් කවුරු හරි පුද්ගලයෙක් අත්අඩංගුවට අරගෙන ඔහු පාපාචාරය කරා නම් ඔබතුමා මේ මට උදව් කරායි කියලා ඒ ත්‍රස්තවාදී කටයුතු වලට ඔබතුමාව අල්ලන් ගිහිල්ලත් අවුරුදු මාස 12කට රඳවා ගැනීමේ නියෝගය ගහන්න පුළුවන්. ඒක වෙනස් කරලා නැහැ. ඒක උඩ තමයි හිජාස් හිස්බුල්ලාව අත්අඩංගුවට ගත්තේ. ගරු සභාපතිතුමනි මම කියන්න ඕනේ. හිජාස් හිස්බුල්ලාව ඔබට තව විනාඩි දෙකක් කාලයක් තිබෙනවා. හිජාස් හිස්බුල්ලාව අත්අඩංගුවට ගන්න වෙලාවේ මට ආරංචි වුණාම මගේ ළඟම මිතුරෙක් මම ගියා ඔහුගේ නිවසට. CID එකෙන් ඇවිල්ලා හිටියා. මම ඇහුවා CID එකෙන් ආයේ ඉජාසු අත්අඩංගුවට ගන්න. නෑ മന്ത്രിතුමා අපි කට උත්තරයක් ගන්න අපි අරගෙන යන්නේ කියලා කිව්වා. කට උත්තරය අරගෙන එදාම එවනවයි කියලා කිව්වා. නමුත් එතුමාම අරගෙන ගිහිල්ලා අපි දන්නවා මාස 10කට ආසන්න කාලයක් තියාගෙන හිටියා. ඒ තියාගෙන ඉඳලා මොකද්ද කිසි දෙයක්ම හොයාගත්තේ නෑ. අන්තිමට මොකද්ද කළේ? අර කවියා අර කවි කියන අහනාස් ජසීම් කියන අත්අඩංගුවට ගත්ත ඒ පුද්ගලයාට අපරාධ විමර්ශන කොට්ටාශේ ත්‍රස්ත විරෝධී කොට්ටාශේ නිලධාරීන් බලපෑම් කරා හිජාස් හිස්බුල්ලාට විරුද්ධව කට උත්තරයක් දෙන්න කියලා. ඇයි එහෙම කළේ? ඊළඟට එතුමාට විතරක් නෙමෙයි
ඊළඟට අර අත්අඩංගුවට ගත්ත තව පුද්ගලයෙක් උසාවියට ගිහිල්ලා කියනවා මට වද හිංසා කරා ඉජාස් හිස්බුල්ලාට විරුද්ධව කට උත්තරයක් දෙන්න කියලා. ඇයි? හිජාස්ව රඳව ගන්න. හිජාස්ව විරුද්ධව නඩු දාන්න. එතකොට මේ පාපෝච්චාරණය කියන වැදගත්ම දේ මේක සාමාන්‍ය නීති යටතේ මේක නැහැ. සාමාන්‍ය සාක්කි පනත යටතේ මේක නැහැ. නමුත් අස්තවාදී පනත යටතේ සස්තවාදී සැකකරුවෙක් අත්අඩංගුවට අරගෙන ඔහු කාගේ හරි නමක් සඳහන් කරනවා නම් ඒ නම සඳහන් කරන පුද්ගලයාව අරගෙන ගිහිල්ලා ඌට ඩිටෙන්ෂන් ඕඩර්ස් ගහලා ඌව තියාගන්න පුළුවන්. එහෙමනම් ගරු සභාපතිතුමනි මේකේ මූලික හරයන් වෙනස් වෙලා නැහැ. මේ හරය වෙනස් වෙලා නැත්තේ ඇයි කියන එක තමයි ප්‍රශ්නේ. ඒ වගේම තමයි ඇයි මේ ශස්ත්‍ර විරෝධී පනත යටතේ මේක පාවිච්චි වෙනවා පුද්ගලයන්ව පලිගන්න අත්අඩංගුවට ගන්න. ඒකයි මං අහන්නේ ඉජාස් හිස්බුල්ලාගෙන් පලිගන්න කාටද උවමනා උනේ? ඇයි ඉජාස් හිස්බුල්ලාව මේකට පටලවන්න තමුන්නාන්සලගේ ආණ්ඩුවේ කාටද උවමනාව තිබුණේ? කවුද මේක පිටිපස්සේ ඉඳගෙන මේ ආරක්ෂක අංශයේ නිලධාරීන්ට බලපෑම් කරේ ඉජාස් හිස්බුල්ලාගේ නමට කාගේ හරි සැකකාරයෙක්ගෙන් කට උත්තරයක් ගන්න කියලා? කවුද ඒ දේ කළේ? එහෙමනම් මේක දේශපාලන වෙනුවෙන් මේ පනත තමුන්නාන්සලා පාවිච්චි කරලා තියෙනවා. ඒකයි අපි කියන්නේ මේ පනත ඊටාම ඕනෑම ආණ්ඩුවක් යටතේ කාලය විරුද්ධව පාවිච්චි කරන්න පුළුවන්. අවසන් කරන්න ගරු සභාපතිතුමනි. ඒ හින්දා අපි ඔබතුමාලත් එක්ක කියනවා දැන් මේකේ විශාල ප්‍රමාණයක් ගරු අධිකරණ ඇමතුමා විශාල තරුණ ප්‍රජාවක් ඉන්නවා තාමත් අඩංගුයි. කිසිදු ආකාරයේ චෝදනාවල් එල්ල වෙලා නැහැ. අනිත් පැත්තෙන් සහරාන් එක්ක වැඩ කරපු චෝදනාවල් තිබෙන අයව නිදොස් කොට නිදහස් කරලා තිබෙනවා. ඒ වගේ පුද්ගලයන් කීප දෙනෙක් නිදහස් වෙලා ගිහිල්ලා තියෙනවා. ඒගොල්ලෝ තස්තවාදී පනත යටතේ රැඳවුම් නියෝග මත තිබිච්ච උදවිය. ඒගොල්ලන්ව නිදහස් කළේ කවුද? ඒකත් අපිට අහන්න වෙනවා ගරු සභාපතිතුමනි. ඒ වගේම අවසාන කරන්නම්. ඒ හින්දා මම අවසාන වශයෙන් කියනවා ගරු සභාපතිතුමනි විශේෂයෙන්ම ජාතික ආරක්ෂාව නාමයෙන් සිවිල් නිදහස සීමා කිරීමට දරන උත්සාහය මගින් සියලු ප්‍රජාවගේ අනාරක්ෂිත බව වැඩි වෙන අතර නීතියේ පාලනය හා ප්‍රජාතන්ත්‍රවාදය යටපත් වෙනවායි කියන එක මම මතක් කරන්න කැමතියි. බොහොම ස්තුතියි. මාචාර්ය රංජිත් ඔබගේ රීති ප්‍රශ්නේ මොකද්ද? මූලාශ්‍රාණ්ඩුවේ මන්ත්‍රීතුමනි සුළු නිවැරදි කිරීමක් කරන්නට ඕන. මේ දැව සංස්ථාවේ වාර්ෂික වාර්තාව 2019 වර්ෂය සඳහා නිලුකා ඒකනායක මැතිනිය සභාපතිත්වය දරන කාලේ කරපු එකක්. මේක නිවැරදි විය යුතුයි අපේ ගරු මන්ත්‍රීතුමා සඳහන් කළා. ඒක මේ ඊයේ පෙරේදා මුද්‍රණය වෙච්ච එකක් කියලා. බොහොම ස්තුතියි. ස්තුතියි. මිලකට ගරු ඉසුරු දොඩංගොඩ ඔබට විනාඩි 10ක කාලයක් තිබෙනවා අවධානය පිණිස. ඊට කලින් මුලාසනයේට මායන්ත දිසානායක ගරු මන්ත්‍රීවරයා. අරු මුලාසනාරුඩ මන්ත්‍රීතුමනි 1979 අංක 47 දරන ත්‍රස්තවාදය වැළැක්වීමේ තාවකාලික විධිවිධාන පනත සම්බන්ධයෙන් අද දිනේ සංශෝධන කිහිපයක් ගෙනෙන අවස්ථාවේදී සම්බන්ධයෙන් අදහස් දක්වන්නට මා වෙත කාලය ලබා දීම ගැන මම ප්‍රථමයෙන්ම ඔබතුමාට ස්තුතිය පළ කරනවා. අලුත් පනතක් නොවුනත් මේ පනත වඩාත් විනිවිදභාවයකින් යුතුව ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය සංශෝධනයන් කීපයක් අද දිනේ මේ ගරු සභාවට යෝජනා කර තිබෙන බව අපි සඳහන් කළ යුතුයි. පනත ඉදිරිපත් කරලා වසර 43කට වගේ පසුව මේ පනත යටතට ගැනෙන පුද්ගලයන්ට වඩාත් විනිවිදභාවයකින් ඒ කටයුතු සිදු කිරීම සඳහා අවශ්‍ය සංශෝධන කීපයක් මේ තුල අන්තර්ගතයි. අපි දන්නවා ත්‍රස්තවාදය නිසා අපේ රට උපරිමයෙන්ම බැටකාපු රටක්. ඒ ගැන අලුතෙන් සඳහන් කරන්න අවශ්‍ය නැහැ. අපි දන්නවා 30 අවුරුද්දක් පුරා පැවතු යුද්ධයත් ඉන් අනතුරුව ඇති වූ ත්‍රස්ත ප්‍රහාරات නිසා අපේ රටේ ආර්ථිකයට ජනතාවට එල්ල වූ බලපෑම සුවිශාලයි කියන කාරණේ අපි දන්න කියන දෙයක්. ඉතින් අපි දන්නවා දශක ගණනාවක් පුරා කිරි දරුවගේ ඉඳන් වැඩිහිටිය දක්වා අහිංසක ජනතාව වගේ මේ රටේ ආරක්ෂක අංශත් විශාල පිරිසක් මේ
ත්‍රස්තවාදී ක්‍රියා නිසා තමන්ගේ ජීවිත අහිමි කරගත්ත බව අපි දන්න කියන කාරණයක්. ඒ වගේම තමයි දශක ගණනාවක් පුරාවට සිදු වූ දේපල හා ආර්ථික හානිත් සුළුපටු නොවන බව අපි සියලු දෙනාම දන්න කාරණයක්. අපි විශ්වාස කරනවා අපේ රටේ යම් ආර්ථික අර්බුදයන් නිර්මාණය වෙනව නම් දීර්ඝ කාලීනව පැවති යුද්ධය සහ ත්‍රස්ත ක්‍රියාවලින් එල්ල වූ බලපෑමත් සුළුපටු නොවන බව අපි විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. අපි දන්නවා දේපල වලට වූ හානිය ජීවිතවලට වූ හානිය හා සමානව ඉන එහාට සංචාර කර්මාන්තයට වූ හානිය මෙරටේ ආයෝජනයන් සඳහා වූ හානිය සුවිශාල බව අපි සියලු දෙනා දැක්ක කාරණයක්. ත්‍රස්තවාදය නිසා අපේ රටට මේ මව් රටට අත් වූ ඉරණම. ඉතින් අපි විශ්වාස කරනවා මෙවැනි සංශෝධනයන් සිදු කරත් රජයේ විදියට රටේ ජාතික ආරක්ෂාවට තියෙන කැපවීම අංශු මාත්‍රයකින්වත් අඩු නොකරන බවත් අපි විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. කුමන තත්ත්වයක් මත වුණත් අපි විශ්වාස කරන ජනතාවගේ ජීවත් වීමේ නිදහස සහ මව්බිමේ ආරක්ෂාව අපි ප්‍රමුඛ කොට කටයුතු කළ යුතුයි කියන කාරණේ. මෙහි ඇති සංශෝධන සම්බන්ධයෙන් සලකා බලනකොට රඳවා ගැනීමේ කාල සීමාව සංශෝධනය කරලා තියෙනවා. ඒ වගේම තමයි රඳවා ගැනීමකදී මානුෂ්‍ය අයිතීන් ශක්තිමත් කරලා තියෙනවා. නීතිඥයෙකු සහ ඥාතීන් වෙත ප්‍රවේශ වීමේ හැකියාව අවකාශය පුළුල් කරලා තියෙනවා. ඒ වගේම තමයි නඩු විභාග කඩිනම් කිරීමේ අවශ්‍ය වටපිටාව නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම අපදීම ඇතුළු තවත් කරුණු කාරණා ගණනාවක් මේ සංශෝධනයන් වලට ඇතුළත් වෙනවා. ඉතින් අපි විශ්වාස කරනවා ත්‍රස්තවාදය නතර කිරීම ප්‍රමුඛ කොට ඒ සඳහා අවශ්‍ය නීති රෙගුලාසි අතරතුර වඩාත් විනිවිද භාවයකින් යුතුව එම කටයුතු සිදු කිරීම තමයි මෙහි ප්‍රමුඛතම අරමුණ. ඉතින් අපි දන්නවා අපේ රටේ ආරක්ෂක අංශ ත්‍රිවිධ හමුදාව මානුෂීය මෙහෙයුම තුළින් මේ රට මුදාගත් ආකාර අපි සියලු දෙනාම දන්න කාරණයක්. නමුත් අපි දකින කාරණය තමයි ඉන් අනතුරුවත් විවිධ ත්‍රස්ත ක්‍රියාවන් නිසා පසුකාලිනවත් ජීවිත සහ දේපල විනාශ කිරීමට ගත් උත්සාහයන් අපි දැක්කා. ඉතින් අපි විශ්වාස කරන මෙවැනි ක්‍රියා අනාගතයේදී ඇතිවීම නතර කිරීම සඳහා යම් නීති පද්ධතියක් රටේ තිබීම අත්‍යවශ්‍යයි කියන කාරණය. එය මේ පනතද වෙනත් පනතක්ද කියන කාරණය නෙමෙයි. රටේ යම් ශක්තිමත් නීති පද්ධතියක් තිබීම අත්‍යවශ්‍යයි. අපි විශ්වාස කරන ආකාරයට ආරක්ෂාව අන් සියල්ලටම වඩා ජාතික ආරක්ෂාව ප්‍රමුඛ කොට සලකා කටයුතු කිරීම ඉතාමත් වැදගත් රටේ ජනතාවගේත් රටේත් ආරක්ෂාව සඳහා. ඉතින් අපි දකින කාරණය තමයි ත්‍රස්තවාදයට වෙනත් නිර්වචන දීමට අවශ්‍ය නැහැ. ත්‍රස්තවාදයමයි. අපි දකිනවා ලෝකේ විවිධ රටවල විවිධාකාරයේ ත්‍රස්ත ක්‍රියාවන් සිදු කරන කල්ලි කණ්ඩායම් තිබෙන ආකාරය. අපි විශ්වාස කරනවා අපේ රට කියලා වෙන් කරලා හරි ලෝකයේ කියලා හරි වෙන් කරලා හරි අවශ්‍ය නැහැ. ත්‍රස්තවාදයට එකම නිර්වචනය ත්‍රස්තවාදයෙන් පමණයි. ඒ නිසා එයට වෙනත් සාධාරණීකරණය කිරීමට හැකියාවක් නැති බවත් විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. ඒ වගේම මේ ගරු සභාවෙත් කතා වුණු ආකාරයට විවිධ ක්‍රමවේද හරහා අද ත්‍රස්තවාදය විවිධ යාවත්කාලීන වූ ත්‍රස්තවාදීන් අපිට දකින්නට ලැබෙනවා. සයිබර් ඇටැක්ස් ඇතුළු මේ විදිහට යාවත්කාලීන වූ ත්‍රස්ත ක්‍රියාවල නිරත වෙන උදවිය ගැන අපි අදහන්නට ලැබෙනවා. ඉතින් අපි විශ්වාස කරනවා අපේ නීති පද්ධතියනොත් මේ හා සමානව යාවත්කාලීන වීම අත්‍යවශ්‍යයි කියන කාරණේත් අපි විශේෂයෙන් සිහිපත් කරනවා. ඒ නිසා අපි සඳහන් කළ යුතු කාරණය තමයි මේ නීති පද්ධතීන් ජාති ආගම් කුල මල ભેදයෙන් තොරව රටේ සියලු දෙනාගේම ආරක්ෂාව සඳහා ගෙනෙන නීති පද්ධතිය. ඒ ආකාරයෙන් ඒවා ක්‍රියාත්මක විය යුතුයි කියන කාරණය තමයි අපි විශේෂයෙන්ම අවධාරණය කරන්නේ. ඒ නිසා මම මීට වඩා දීර්ඝ කාලයක් ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි විශේෂයෙන්ම අවධාරණය කර යුතු කාරණය තමයි the most important thing is that the government does not or has no intention to target a certain individual or a set of individual or a certain ethnic group or a race or a culture. මේ සියල්ල ත්‍රස්තවාදයේ මැඩලීම සඳහාම පමණක් අවශ්‍ය අවස්ථාවලදී යොදා ගැනීම තමයි රජයේ බලාපොරොත්තු. ඒ හැර වෙනත් අරමුණු මේ පනත් කෙටුම්පත ඉදිරිපත් කිරීම තුළින් මේ සංශෝධනයන් ඉදිරිපත් කිරීම තුළින් රජයට නෑ කියන කාරණෙත් විශේෂයෙන් සඳහන් කරමින් මම ඒත් අවස්ථාව ලබා දීම ගැන ඔබතුමාට මගේ ස්තුතිය පළ කරමින් මගේ වචන කීපය අවසන් කරමු. ස්තුති මන්තුමා. ඊළඟට ගරු කොවින්නාදන් කරුණාකරන් කරු මන්ත්‍රතුමා. சபைக்கு தலைமை தாங்கும் தலைவர் அவர்களே, இந்த பயங்கரவாத திருத்தச் சட்டம் இலங்கை அரசியல் வரலாற்றில் குள்ள நரித்தனம் மிக்கவர் என்ற புகழுக்குரிய அன்றைய ஜனாதிபதி ஜேவர்த்தனா அவர்களின் நரித்தன சிந்தனையின் வெளிப்பாடு
இன்று நாடும் தமிழினமும் அனுபவித்து வரும் தற்காலிக ஏற்பாடாக கொண்டு வரப்பட்ட 1979 ஆண்டின் 48ஆம் இலங்கை பயங்கரவாத தடை சட்டம். அன்று நடைபெற்ற தமிழ் இளைஞர்களின் உணர்வுபூர்வமான உரிமை போராட்டத்துக்கு முகம் கொடுக்க முடியாது, சர்வதேச நியமங்களுக்கு புறம்பாக, சர்வதேச மனிதாபிமான சட்டங்களுக்கு முரணாக குறுகிய காலத்திற்கென பாராளுமன்றத்தை ஏமாற்றி தனது குள்ளநரி ராஜதந்திரத்தை சாமர்த்தியமாக செயலில் காட்டி இந்நாட்டின் தமிழ் இளைஞர்களை, தமிழ் தேசியவாதிகளை இலக்கு வைத்து கொண்டு வரப்பட்டதே இந்த பயங்கரவாத தடுப்புச் சட்டம். ஆயுதப்படையினருக்கும் முப்படையினருக்கும் போலீசாருக்கும் நாட்டின் குற்றவியல் நடைமுறை கோவைக்கும் தண்டனை சட்டமுறை கோவைக்கும் அப்பால் தனித்துவமான அதிகாரங்களை வழங்கி, உனக்கு தமிழனவன் மீதாவது சந்தேகம் இருந்தால் உடனே கைது செய்யலாம், அல்லது அவனை உடன் துப்பாக்கியால் முடித்துவிடு, மரண விசாரணையோ மற்றும் எந்த விசாரணையோ இன்றி இந்த நாட்டை நேசிக்கும், தனது வாழ்வுரிமையை கோரும் எந்த தமிழனையும் அழித்துவிடு, கைது செய், சித்திரவதை செய், உன்னால் முடிந்தவரை தமிழனை கொடுமைப்படுத்து, அவனது அல்லது அவளது அந்தரங்க உறுப்பை அசிங்கப்படுத்து, அவனது ஆண்மையை அவளது பெண்மையை அழித்துவிடு என்று இன்ன பிற மனிதாபிமானம் கண்டிராத, மனித குலம் கண்டிராத சித்திரவதைகளை செய்வதற்கு படையினருக்கு அங்கீகாரம் அளித்ததே இந்த பயங்கரவாத தடை சட்டம். சட்டம் கூறுவது 18 மாதம் பாதுகாப்பு அமைச்சின் உத்தரவோடு தடுத்து வைக்கலாம் என்று. நடைமுறையில் நடந்தது என்ன, நடப்பது என்ன? 30 வருடத்திற்கு மேலாக எதுவித குற்றச்சாட்டும் சுமத்தாமல், குற்றச்சாட்டு பத்திரமும் நீதிமன்றத்தில் சமர்ப்பிக்கப்படாமல், இன்றும் இளமையில் கைது செய்யப்பட்டு முதுமை அடைந்தும் தம் வாழ்நாளை தொலைத்துவிட்ட எம் தமிழ் இளைஞர்களின் வாழ்க்கையுடன் விளையாடுவதே இந்த பயங்கரவாத தடை சட்டம். இந்த பயங்கரவாத தடை சட்டம் அதற்கு மேலாக முகநூல்களில், சமூக வலைத்தளங்களில் சில பதிவுகளை பதிவிடும் இளைஞர்களை கூட கைது செய்கின்றது. கடந்த வருடங்களாக மட்டக்களப்பு மாவட்டத்தில் 25க்கும் மேற்பட்ட இளைஞர்கள் கைது செய்யப்பட்டுள்ளார்கள். அவர்கள் தற்போது பிணையில் விடுவிக்கப்பட்டிருந்தாலும் இன்று வரை தியேட்டர் மோகன் என்று கூறப்படுபவர் இன்றும் தனிமையிலே இந்த பயங்கரவாத தடுப்புச் சட்டத்தின் ஊடாக கைது செய்து தடுத்து வைக்கப்படுகின்றார். இன்று சர்வதேச நெருக்குவாரத்தால் சட்டம் படித்த சட்ட பேராசிரியர் பீரிஸ் இன்று கொண்டு வரும் பயங்கரவாத தடை சட்ட திருத்தம் பற்றி விளக்கம் அளிப்பதை கேட்டு நான் வாயால் கூட சிரிக்க முடியாதுள்ளேன். நீதி அமைச்சர் திறமையான, நான் குறை கூறவல்ல மனிதர். இந்த சட்டத்தை பொறுத்து அவர் ஒரு சூழ்நிலை கைதி. 18 மாத தடுப்பை ஒரு வருடமாக்குகின்றார்களாம். அப்படி இப்படி என்று இவர்கள் படம் காட்டுவது எதை காட்டுகிறது? ஒன்று மட்டும் உண்மை. அன்று இந்த பயங்கரவாத தடை சட்டம் கொண்டு வரப்பட்டது இந்த நாட்டின் தமிழர்களை, தமிழ் இளைஞர்களை இலக்காக கொண்டு. இன்று இந்த பயங்கரவாத தடை சட்டம் பாய்கின்றது முஸ்லிம்களை மாத்திரமன்றி சிங்களவர்களையும் நோக்கி. இந்த நாட்டை நேசிக்கும், இந்த நாட்டில் பிறந்து இந்த நாட்டில் வளர்ந்து தமிழ் தேசியத்திற்காக ஆயுதம் ஏந்தி ஒருங்கிணைந்த நாட்டில் சமத்துவமாக வாழ வேண்டும் என்ற நம்பிக்கை கொண்ட நான் இந்த நாட்டின் அரசியலை இயக்கும் மகா சங்கத்தினரை, மல்வத்த, அமரபுர, நிக்காய சங்கராயர்களை, பௌத்த, இந்து, கத்தோலிக்க, இஸ்லாமிய மத குருமாரி, தமிழ், முஸ்லிம், சிங்கள மக்களை ஆதரவுடனும் அன்புடனும் அறைகூவல் விடுத்து அழைக்கின்றேன். இன்று இந்த ஆட்சியாளர்கள் இத்தகைய சட்ட திருத்தங்களின் போலி வேடம் தொடர்பாக நீங்களும் குரல் கொடுங்கள். இல்லையே நாளை இந்த பயங்கரவாத தடை சட்டம் மகா சங்கத்தினர் மீதோ அன்றி மற்ற மதகுருமார் மீதோ பாயாது என்பதற்கு எந்த உத்தரவாதமும் இல்லை. நாடு தொடர்பாக நல்லதொரு முடிவை காலம் கடந்த எடுக்க தயங்காதீர்கள். நாங்கள் கேட்பது இந்த பயங்கரவாத திருத்த சட்டத்தில் திருத்தமல்ல, முற்று முழுதாக இந்த கொடிய சட்டம், பயங்கரவாத தடை சட்டம் இலங்கை அரசியல் அமைப்பில் இருந்து நீக்கப்பட வேண்டும், தூக்கி எறியப்பட வேண்டும். இன்று இந்த அரசு பயங்கரவாத சட்டத்திலே ஒரு திருத்தத்தை கொண்டு வருவது எதற்காக? சர்வதேசத்தின் அழுத்தம், ஐரோப்பிய யூனியன், ஐரோப்பிய பாராளுமன்றம் இலங்கைக்கான ஜிஎஸ்பி பிளஸ் சலுகையை இல்லாதொழிக்கும் என்ற பயத்தினால் நீங்கள் கொண்டு வருகின்றீர்களே தவிர தமிழர்களுக்கு, இந்த நாட்டு மக்களுக்கு ஒரு நிம்மதியான வாழ்வை கொடுக்க வேண்டும் என்பதற்காக அல்ல என்பதை கூறி இந்த திருத்தத்தை, இந்த பயங்கரவாத தடை சட்டத்தை முற்று முழுதாக நான் எதிர்க்கின்றேன், எங்களது கட்சி எதிர்க்கின்றது என்று கூறி விடைபெறுகின்றேன். நன்றி. ஸ்துதி. கரு அலி சப்ரி எமத்துமா. திரு அரைப்பாளர்களே, உங்களோட நான் ஒரு
யாரை நீங்கள் சொன்னீங்க அந்த பர்டிகுலர் டிஸ்ட்ரிக்டில் கைது செஞ்சது இதில் எப்போ எடுத்தாங்க? He was arrested and detained at Baticular prison last 1 year. His name is Morgan. No, but he's from Chengaladi. செங்கலடியை சேர்ந்த மோகன் என்பவர் ஒரு வருடத்திற்கு மேலாக இன்று கைது செய்யப்பட்டு சிறையில் அடைக்கப்பட்டிருக்கின்றார். செப்டம்பருக்கு பிறகு ஐஜிபி சர்க்குலரோட வச்சு டெரரிசத்துக்கு சம்பந்தப்படாதவங்கள இதில் அரெஸ்ட் பண்ண மாட்டாங்க. லாஸ்ட் செப்டம்பர்லேருந்து அதுக்கு பிறகு நடந்துக்கிறேன்னா சொல்லுங்கன்னு தான் நான் கேட்டேன். இதை நான் பார்க்குறேன். தேங்க்யூ. මෙතන බේදයක් ඇමතුමා කැමති නම් විතරයි. කරු මන්තුමා මෙතන විවාදයක් යන්න බෑ මේ පිළිබඳව. කරු සමන්ප්‍රිය හේරත් මැතිතුමා. ස්තුතිවන්ත වෙනවා කරු මුලාසනරුඩ මන්ත්‍රීතුමනි. විශේෂයෙන්ම 1979 අංක 49 දරන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික පනතට අදහස් කීපයක් එකතු කිරීමට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම අපි ප්‍රථමයෙන්ම කියන්න ඕන අපේ මුජිබුර් රහමාන් මන්ත්‍රීතුමා මේ කතා කරන්න කලින් රාජ්‍ය දේව සංස්ථාවේ වාර්ෂික වාර්තාව අපේ මහාචාර්යතුමත් ප්‍රකාශ කරා. ඉතින් අතර මේ 2019 වාර්තාව. ඒ වගේම ඒ කාලේ හරියට මේ තොරතුරු සංඛ්‍යාලයකන දුන්නා නම් මම හිතන්නේ මේ වගේ ඇත්තටම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අද මේවා මුද්‍රණය කරලා දෙන්න වෙලා තියෙන්නේ ඒ හින්දා කියන කාරණයක් මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕනේ. ඉතින් ඇත්තටම අපි දන්නවා ත්‍රස්තවාදය විවිධාකාරයේ මුණුවරින් මේ සමාජය තුළ මතුවෙමින් ඒ වගේම ජන ජීවිතයට පීඩා එල්ල කරමින් හැසිරෙන්න පුළුවන් ඕනෑම අවස්ථාවක. ඒක ඉතිහාසය අපිට ඕන තරම්ම අත්දැකීම් තියෙනවා. ඉතින් ඇත්තටම මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕන අපේ රජයේ ආවට පස්සේ දේශපාලන සිරකරුවන් 81 දෙනෙක් නිදහස් කරලා තියෙනවා. ඉතින් ඉතිහාසයේ මම දන්නවා අපි පහුගිය යහපාලන ආණ්ඩුව තියෙන කාලේ ඒ වගේ කටයුතු සිද්ධ කරාද කියන කාරණය මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕනේ. ඉතින් එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ. ඒ වගේම මේ අවස්ථාවේ අපි කියන්න ඕනේ මිට පරිබාහිර කාරණයක් වුණත් මේ රාජ් සේනාරත්න ගරු මැතිතුමා අපේ മന്ത്രിතුමා කිව්වා මේ ආර්ථික ප්‍රශ්න විසඳා ගැනීම සඳහා ගෙනෙන ලද පනතක් කියලා. ඉතින් ඒතරම ඒක තාමත්ම වැරදි සහගත ප්‍රකාශයක්. ඒ වගේම තුමා මම හිතන්නේ විවිධ කරුණු කාරණා රාශියක් ගැන කතා කරා ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා සම්බන්ධයෙන් ජේ.ආර්. ජයවර්ධන මැතිතුමාගේ විශේෂයෙන්ම විවෘත ආර්ථික ප්‍රතිපත්තිය ඒ වගේ සම්බන්ධව හිත කරුණු කාරණා කීපයක්ම සඳහන් කරා. ඉතින් අද එතුමාත් සද තරම් කරන්නේ එතුමාගේ පක්ෂයේ ඉඳලා අද මෙතෙන්ට ඇවිල්ලා සමගි ජන බලවේගයෙන් කියන කාරණේ මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕන. ඉතින් ඒ වගේම මේක తాවකාලික පනත් කෙටුම්පතක් විදිහට ගෙනල්ලා අපි දන්නවා 88 89 කාලවල ජනතා විමුක්ති පෙරමුණත් හැසිරිච්ච ආකාරය සම්බන්ධ. විශාල ජාතික සම්පත් ප්‍රමාණයක් විනාශ කරා මේ රටේ. ඒ වගේම බස් කින්න තිබ්බා, ට්‍රාන්ස්ෆෝමර් පිච්චුවා. ඉතින් ඒ වගේ මහ විශාල දැවැන්ත හානියක් මේ රටට සිද්ධ කරා කියන කාරණේ සිහිපත් කරන්න ඕන. ඉතින් ඇත්තටම අද මේ අවස්ථාවේ විශේෂයෙන්ම ජාත්‍යන්තරයේ මතය වෙනස් කරන්න මේ පනත ගෙනනවා කියලාත් මම හිතන්නේ විපක්ෂයෙන් නගපු චෝදනාවක්. ඒක ඉතින් ඒකත් මම හිතනවා ඒ කාරණේත් ඉතාම වැදගත්. එහෙම වෙනවා නම් ඒකත් හොඳයි. ඒ වගේම මම මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕන අපි දන්නවා මේ වෙද්දි දේශපාලන සිරකරුවන් අද උදේ අපි දැනගත්තේ 13000කට අධික ප්‍රමාණයක් ඉන්නවා සිරගෙවල් වල කිසිම චෝදනාවක් ඒ වගේම ඉදිරිපත් කරලා නැතුව අධිකරණයට. ඉතින් ඒ වගේ ඇත්තටම මේ පනත තුලින් ඒ වගේ සිරකරුවන්ටත් යම් මේ හරහා යම් සහනයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා කියන කාරණේ අපි සිහිපත් කරනවා. ඉතින් ඇත්තටම අපිට මතකයි හැම වෙලාවෙම මේ පනත් භාවිතා කරමින් දැන් ජාතිකරු ජනාධිපතිතුමා බලයටපත් වුණාට පස්සේ එහෙම කරේ නැහැ. දැන් අපි දන්නා සමගි ජන බලවේගය පහුගිය 4 වෙනිදා උද්ඝෝෂණයක් ලෑස්ති කරලා උද්ඝෝෂණයෙන් ඇවිල්ලා ඒ වගේම ජනාධිපති ලේකම්කාරය ඉස්සරහට ඇවිල්ලා උද්ඝෝෂණය කරා. ඒ වගේම ආර්ථික වැඩපොළුකුත් ඉදිරිපත් කරා. සජිත් ප්‍රේමදාස මහත්මයා විපක්ෂ නායකවරයා විදිහට රටවල් 3කින් තෙල් දෙනවා කිව්වා. ඒ වගේ මේකට බාරාන් ඉස්සරහ කරගෙන යන්න පුළුවන් කිව්වා. ඉතින් ඒ වගේ මං හිතනවා මේ වගේ ක්‍රියා කරන්න පුළුවන් අද පත් වෙන නායකයාගේ මානසිකත්වය තුළ තමයි හැම දෙයක්ම ක්‍රියාත්මක වෙන්නේ. මේ රට තුළ විශේෂයෙන්ම මර්ධනයට යනවාද? ඒ වගේම මිනි මරනවාද? අපි දන්නවා ඉතිහාසයේ ඒ වගේ ඕන තරම් කරුණු කාරණා අපිට ඉතිහාසය තුළ දකින්න හැකියාව ලැබුණා. ඒ වගේම විශාල වශයෙන් 88 89 වල රාජ්‍ය ත්‍රස්තවාදයක් ක්‍රියාත්මක වුණා. රාජ්‍ය නොවන ත්‍රස්තවාදයක් ක්‍රියාත්මක ජනතා විමුක්ති පෙරමුණ විසින් රාජ්‍ය නොවන ත්‍රස්තවාදයක් ක්‍රියාත්මක වුණා. ඉතින් ඒ වගේ විශාල පිරිසකගේ ජීවිත අහිමි වුණා. ඉතින් අද මං හිතනවා අපි විශේෂයෙන්ම රජයක් විදිහට අපිට අතිගරු ජනාධිපතිතුමා
විශේෂයෙන්ම මේ රටේ බලයට පත් වුණාට පස්සේ මේ රටේ උද්ඝෝෂණ පැවැත්වෙනවා. අද බලන්න විශේෂයෙන්ම ජනතාව අතර තොරතුරු යන සමාජ මාධ්‍යාල හරහා. ඒ වගේම සමාජ මාධ්‍යාල යන තොරතුරු කොච්චර දුරට ඇත්තද කියන කාරණේ අපි මම හිතන්නේ මේ සභාවේ පසුවිපරක් කරන්න වටිනවා. අද බොහෝ වෙලාවට ජනාධිපතිතුමා මේ තනතුරින් අයින් වෙනවා කියලා සමාජ මාධ්‍යාල සඳහන් වුණා. ඊයේ කනකහෙරත් ගරු අමතුමාට ගෑස් සිලින්ඩරකින් ප්‍රහාරයක් කෙරුණා කියලා පට්ටපල් බොරුවක් සමාජගත කරා. ඉතින් මේ වගේ මං හිතන්නේ කරුණු කාරණා ගණනාවක් මේ සමාජ මාධ්‍යාලා තුළ ඒ වගේ මේ සමාජ මාධ්‍යාලාවල අපි දන්නවා බොහෝ වෙලාවට වැරදිකරුවන් නොවන පිරිස් පවා වැරදිකරුවන් බවට පත් කරලා සමාජගත කරනවා. ඉතින් හින්දා මේ වගේ බරපතල කරුණු කාරණාත් අපි මේ අවස්ථාවේ මේ සභාවේ පෙන්ලා දෙන්න ඕන. ඒ වගේම තිස්සනා අතනායක මැතිතුමාලා මම හිතන්නේ මේ සභාවේ ඉන්න එතුමාට අපිට මතක 2015 ICCR ඇට් එක පාවිච්චි කරලා කූටලේකන සැකසීම යටතේ අවුරුදු 1.5ට අධික කාලයක් සිරගත කරලා හිටියා. මට මතක හැටියට නේද අපේ තිස්සරත්තරංග මැතිතුමා. ඉතින් ඒ වගේ අපි දන්නවා විශාල වශයෙන් මේ දේශපාලනයේ තමන්ගේ දේශපාලන ක්‍රියාකාරීන් මර්ධනය කිරීම සඳහාත් ඒ පනත් උපයෝග කරගත්තා. ඉතින් ඇත්තට මේ කාල සීමාව තුළ එහෙම උන්නේ නැහැ කියන කාරණේ අපි සිහිපත් කරන්න ඕනේ. ඉතින් ඇත්තටම උදේ විපක්ෂ නායකතුමා කිව්වා තෙල් පෝලිං වල ඉඳලා 3 දිනකගේ ජීවිත අහිමුණා කියලා. ඉතින් මං කියන්නේ මේකේ ජීවිත අහිමෙන්නේ කාගේද කියන කාරණේ සම්බන්ධ නෙමෙයි. ඒක ඇත්තටම එහෙම කතා කරනවා නම් එදා සමගි ජන බලවේගයේ ඒ සඳහා පැමිණිච්ච එක්තරා කාන්තාවක ජීවිත අහිමුණා. ඉතින් මේවා මං හිතන්නේ එහාට මෙහාට අපි බෝල පාස් කර අපේ තෙල් පෝලිං වල ඉඳලා මෙව්වා මෙහෙම වෙනවා. ඒ වගේම අහවල්ලුන්ගේ ජීවිත අහිමිනවා කියන කාරණේ නෙමේ අපි විමසා බලන්න ඕනේ. ඇත්තටම අද අපි දන්නවා සර්වපාක්ෂික කමිටුවක් ඇඳවලා සමුළුවක් ඇඳවලා තියෙනවා. ඒ සර්වපාක්ෂික සමුළුවට ගිහලා දැන් ඉල්ලුවා විපක්ෂයෙන් සර්වපාක්ෂික සමුළුවක්. අද සර්වපාක්ෂික සමුළුවට අපි සහභාගී වෙන්නේ නැහැ කියලා කියනවා විපක්ෂ නායකතුමා. විපක්ෂය කියනවා. ඉතින් අද මේ රටේ ඇතිලා තියෙන අර්බුදයක් ගැන කතා කරනවා නම් ඒ අර්බුදය ගැන තොරතුරු කතා කරන්න ඕන ඒ සර්වපාක්ෂික සමුළුවට ගිහිල්ලා. ඉතින් එහෙනම් අද මේ වගේ Tamanට හිතන ආකාරයෙන් ඒ වගේම අර දියකොරහේ කිඹුල්ලු දකිනා වගේ විවිධාකාරයෙන් බොරු පට්ටපල් බොරු සමාජගත කරලා ඒ වගේම අද ජනතාව බය කරලා ජනතාව භීතියටපත් කරලා මේ වැඩ ගෙන යන වැඩපිළිවෙල සම්බන්ධයෙන් ඇත්තටම අපිට මන්ත්‍රීවරු හිටි තියෙන දැඩි පිළිකුලක්. ඉතින් ඒක මේ අවස්ථාවේ අපි සිහිපත් කරන්න ඕන. ඉතින් විවිධාකාරයේ අපි දන්නවා ඉතිහාසයේ ඉඳන්ම අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදයේ කැඩපත තමයි නීතිය. ඉතින් නීති යම් ආකාරයේ කාලවකවානුවලතර ජනතාවට විශේෂයෙන්ම අපිට වඩා වැදගත් වන්නේ මේ සමාජය. මේ සිවිල් සමාජය. ඉතින් මේ සිවිල් සමාජයේ ආරක්ෂාව සඳහා ඒ නීති යම් తాවකාලික සංශෝධන එන්න පුළුවන්. ඉතින් 1979 ඉඳන් මේවා යම් ආකාරයෙන් සංශෝධන ඇවිල්ලා ජනතාවගේ යහපත උදෙසා අද මේ తాවකාලික විධිවිධාන පන්තක් විදිහට ඉදිරිපත් කරලා තියෙනවා. ඇත්තටම මේක අපි විය යුතු දෙයක්. අපි දන්නවා ජාත්‍යන්තරයට ගිහිල්ලා විවිධාකාරයෙන් මම හිතන්නේ මේ රට ගැන බොරු චෝදනා එල්ල කරන්න උත්සාහ කරා. ඒ වගේම අපි දන්නවා විවිධාකාරයේ චෝදනා එල්ල කරමින් අපේ රට අද සම්පූර්ණම මේ රට තියෙන තැන සම්බන්ධයෙන් චෝදනා එල්ල කරමින් විවිධ මතයක් හදන්නට උත්සාහ කරා වැරදි මතයක්. ඉතින් අත්‍තරම ඒ වගේ අපි එහෙම කරපු දේශපාලඥයන් අහන්න ඕන. මෙහෙම තමන්ගේ දේශපාලන උවමනා මුදුන්පත් කරගන්නට ඒ වගේ ජාත්‍යන්තරයට ගිහිල්ලා අපි විවිධාකාරයේ පට්ටපල් කෙබරත අथवा ඇදබාන එකත් අමුන්නාන්සලාගේ මං හිතනවා දේශපාලන විනය සම්බන්ධ ප්‍රශ්නයක් කියන එක මේ අවස්ථාවේ සිහිපත් කරනවා. ඉතින් ඇත්තටම නැවත වාරයක් අපි ස්තුතිවන්ත වෙනවා මේක අපේ අමාත්‍යතුමා ජීල්පිරි සමාත්තුමා අද මේ පන්ත ගෙනලා අපේ රට තියෙන තැනින් අපි ඉස්සරහට අරන් ගිහිල්ලා යම් කරුණු කාරණා පොයින්ට් ඔෆ් ඕඩර් මොකද්ද? පොයින්ට් ඔෆ් ඕඩර් ගරු සභාපතිතුමනි මම මගේ කතාවේදී මම පැහැදිලි කරා මේ 2019 මේ වාර්ෂික වාර්තාව එතුමා මේ කිව්වා මම මේ 2019 වාර්තාවක් ඉදිරිපත් කළා. 2019 වාර්ෂික වාර්තාව 2019 print වෙන්නේ නැහැ. ඒක print උනේ ඊයේ පෙරේදා. ඒ හින්දා තමයි අද තමයි අපිට මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මේක ලබා දුන්නේ. ඒ කියන්නේ මේක තමයි ගිය සුමානේ print කරලා තියෙන්නේ. ඔබතුමන්ලා කාලේ මේවා දෙන්න එපා එහෙමනම්. ඔබතුමන්ලා කාලේ පාලන කාලේ කතා කරන් යන්න බොහොම ස්තුතියි. එහෙම නොදුන්නේ ඉඳන් මේ කාලයක් තියෙනවා. අද මේ වගේදී මේ අද මන්ත්‍රීවරුන්ට මේ වගේ දෙයක් අතරපත් වෙන ඉඩ මේ අද ලබා දෙන අවශ්‍ය පහසුකම් සලස්සලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ කාර්ය කරන්න තිබිච්ච දේවල් කරන්නේ නැතුව අද මුජිබුර් රහ්මාන් මන්ත්‍රීතුමාලා මේ විකාර දඩවනවා. ඒ කාලේ තමුන්නාන්සලා ආණ්ඩුවේ කාලේ කරන්න තිබිච්ච දේවල් නෙවෙයි. ඉතින් අද ඇතරම මේ අවස්ථාවේ අපි විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා මේ පනතේ යම් ඇත්තරම මේ තියෙන සංශෝධන ඉදිරිපත් කරලා
බොහෝ වෙලාවට හිතනවා මේ විපක්ෂය දැකයි මං කිව්වේ අර දියකොරහයි කිඹුල්ල දකින්නවා කියන්නේ බොරු බියක් පැත්තට වෙලා තියෙනවා. විපක්ෂ නායකතුමා ඇතුළු විපක්ෂයට. ඒ හින්දා දියකොරහයි කිඹුල්ල දකින්න එපා කියන එක විපක්ෂ නායකතුමා ඇතුළු විපක්ෂයට මතක් කර දෙමින් මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙමින් මන් නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. ස්තුතියි. ගරු ඩී සිද්ධාර්ථන් මන්ත්‍රීතුமா. தலைவர் அவர்களே, 1979ஆம் ஆண்டில் இந்த 48வது இலக்க பயங்கரவாத தடுப்பு தற்காலிக ஏற்பாடுகள் என்ற ரீதியிலே இந்த சட்டம் கொண்டு வரப்பட்டது. பின்பு 1982 1988 காலகட்டத்தில் இந்த திருத்தங்கள் கொண்டு வரப்பட்டு இந்த சட்டம் ஏறக்குறைய இப்போது 40 வருடத்துக்கும் மேலாக தொடர்ந்து கொண்டிருக்கின்றது. இந்த சட்டம் கொண்டு வரப்பட்ட காலத்தில் இவ்வளவு ஒரு கொடூரமான சட்டம் கொண்டு வந்திருக்க தேவையில்லாத ஒரு காலகட்டமாக இருந்தது. அப்போது ஆயுத ரீதியான எதிர்ப்புகள் எதுவுமே அரசுக்கு இருக்கவில்லை. ஜனநாயக ரீதியாக பல போராட்டங்கள் இருந்து கொண்டிருக்கின்றது. சிறிய சிறிய ஆயுத ரீதியான விஷயங்களும் நடந்திருக்கின்றது. அது வழக்கமான வளமையான ஜனநாயக போராட்டங்கள் அல்லது இந்த சிறிய ஆயுத விஷயங்களை அடக்குவதற்கு இந்த சட்டம் தேவையில்லை. நிச்சயமாக சாதாரணமான சட்டங்களுக்கு கீழ், சட்டம் ஒழுங்கு சட்டத்திற்கு கீழ் இதை செய்திருக்க முடியும். ஆனால் அரசு நிச்சயமாக என்ன செய்தது என்றால், தனக்கு இருக்கக்கூடிய ஜனநாயக ரீதியான எதிர்ப்புகளையும் அடக்கி ஒரு எதாச்சாரிகார அரசை நிறுவுவதற்காகத்தான் அன்று இருந்த அரசு இதை தொடர்ந்து இந்த சட்டத்தை கொண்டு வந்திருக்கின்றது. அந்த சட்டத்தை கொண்டு வந்த பிறகு கூட தொடர்ந்தும் அந்த சட்டம் எல்லா அரசுகளாலும் தொடர்ந்து வந்த ஒவ்வொரு அரசும் அதை பாவித்து தங்களுடைய எதாச்சாரியாரத்தை நிலைநாட்டுவதிலே மிக கவனமாக இருந்திருக்கின்றார்கள். இந்த சட்டம் கொண்டு வரப்பட்ட போது மிக சிறிய அளவிலே இருந்த போராட்டம் இந்த சட்டத்தின் கொடூரத்தால் எங்களுடைய தமிழ் இளைஞர்கள் பலர் கைது செய்யப்பட்டு சித்திரவதை செய்யப்பட்டு கொல்லப்பட்டு வீதிகளிலே மதகுகளுக்கு எறியப்பட்ட காலகட்டத்தில் தான் இளைஞர்கள் ஒரு விஷயத்தை உணர்ந்து கொண்டார்கள். ஜனநாயக ரீதியான போராட்டங்கள் நிச்சயமாக தமிழ் மக்களுடைய விடிவை நோக்கி செல்ல முடியாது என்று. அன்று தமிழர் விடுதலை கூட்டணி மிகப்பெரிய அளவிலே வடகிழக்கிலே வெற்றியடைந்து தமிழீழம் என்ற கோரிக்கையின் அடிப்படையிலேயே வெற்றியடைந்திருந்தது. அந்த மேடையிலேயே வெற்றியடைந்திருந்தது. இருந்தாலும் 80ஆம் ஆண்டு மாவட்ட சபைகள் என்று ஒரு சிறிய அதிகார பரவலாக்களை, மிக மிக குறுகிய அளவிலே இருக்கக்கூடிய ஒரு அதிகார பரவலாக்களை அன்றிருந்த அரசு கொடுத்த போது அது அன்று இருந்த தமிழர் விடுதலை கூட்டணி அதை ஏற்றுக்கொண்டு அதற்கு தேர்தல் நடந்தது. அந்த தேர்தலில் கூட மிக பெருவாரியாக வடகிழக்கு முழுவதிலுமே பெருவாரியாக வெற்றியடைந்தது தமிழர் விடுதலை கூட்டணி. தனிநாட்டுக்காக வாக்களித்த மக்கள் மாவட்ட சபைகளுக்கும் வாக்களித்தார்கள். அவர்கள் தமிழ் மக்களை பொறுத்தமட்டில் ஆயத்தமாகவே இருந்தார்கள் ஒரு நியாயமான தீர்வை நோக்கி போவதற்கு. ஆனால் தொடர்ந்து வந்த அரசுகள் ஒவ்வொன்றும் இந்த சட்டத்தை பயன்படுத்தி தமிழ் மக்களுடைய போராட்டங்களை அடக்குவதிலே, ஜனநாயக ரீதியான போராட்டமாக இருந்தால் என்ன, ஆயுத ரீதியான போராட்டமாக, போராட்ட காலத்தில் கூட போராட்டத்தை அடக்குவதை காட்டிலும் வெளியிலே இருந்த சாதாரண அப்பாவி இளைஞர்கள் பலர் கைது செய்யப்பட்டு மிக நீண்ட காலங்கள் சிறையில் அடைக்கப்பட்ட மாத்திரமல்ல, சித்திரவதைகள் செய்யப்பட்டு கொலைகளும் செய்யப்பட்டிருக்கிறார்கள். இவை அனைத்தையும் செய்வதற்காகத்தான் இந்த சட்டம் பாவிக்கப்பட்டது. அதனால் தான் இதை முழுதாக இல்லாமல் பண்ண வேண்டும் என்று எங்களுடைய கோரிக்கை வலுப்பெற்றிருந்தது அன்று தொடக்கம் இன்று வரையும். ஆகவே எங்களுடைய அமைச்சரவர்கள் இருவருமே, நீதி அமைச்சரும் வெளியுறவு அமைச்சர்களும் இதை கவனத்தில் எடுத்து, ஏனென்றால் அவர்கள் மிகவும் நியாயமானவர்கள், அவர்களுக்கு நிச்சயமாக தெரியும் இதனால் எவ்வளவு தூரம் எல்லா இன மக்களும், அது தமிழர்களாக இருந்தால் என்ன, முஸ்லீம்களாக இருந்தால் என்ன, ஒரு காலத்திலே சிங்களவர்கள் கூட மிகப்பெரிய அளவிலே பாதிக்கப்பட்டிருக்கிறார்கள். ஆகவே இது நிச்சயமாக இல்லாமல் பண்ணப்பட வேண்டிய ஒரு சட்டம். அதை நிச்சயமாக நாங்கள் எதிர்க்கின்றோம் என்பதை பதிவு செய்து முடித்துக் கொள்கிறேன். நன்றி, வணக்கம். Thank you.
Would Honorable Ali Sabri go next? Yes. Honorable Presiding Member, first of all, I'm thankful for providing me some opportunity to take part in this very important debate. Listening to the honorable members of the opposition, I'm wondering whether we are actually debating the 1978 original act or the amendment. The manner in which criticism had been leveled against us, as if we are bringing in a new law for the first time to introduce PTA. We are not doing that. We are introducing safeguards in order to address some of the long-standing issues which we have identified over a long period of time, which need rectification. So instead of applauding that, instead of at least saying that there is something progressive happening, you just want to bring it to note. What's the point? Let's assume that you are saying that you will not vote for it. So let's assume that this vote is not get passed. What happens? PTA remains as such, as it is now. Is that what you want? I think we have, over a period of time, had so divided in this house, no one can see what is positive or negative other than your party affiliation and political ambitions. Now, Honourable Minister, Honourable Leader of the Opposition made an empathetic claim, a passionate speech, asking to withdraw the entirety of the PTA. May I now bring it to the attention of an article which I reminded the Honourable Opposition Leader about the U-turn on the PTA which appeared on the last Sunday Times. When the previous government brought the Counter-Terrorism Act, this is what the Sunday Times says. In Sri Lankan politics, changing party colours often or making U-turns on critical policies of one's own political convenience is not something new. When the ultimate goal is securing votes and retaining your seat, it could be one of the reasons why we have had only a handful of state persons and plentiful or run-of-the-mill politicians in our recent political history. One such complete U-turn was witnessed this week when opposition leader Sajith Premadasa declared in a letter to the Tamil National Alliance spokesman, Mr. M.A. Sumandiran, stating that the Prevention of Terrorism Temporary Provisions Act number 48 of 1979, PTA, should be abolished completely without tinkering with the law and only making amendment to the substantive law. Not so long ago, it is in this article, I will table this. Not so long ago, addressing a rally in Ampara, weeks after the Easter Sunday attack in 2019, Mr. Premadasa, who was the Housing, Construction and Cultural Affairs Minister, reiterated that the PTA must be strengthened, while suggesting that the Yahapalne Good Governance Administration, in which he was a fairly prominent member, should suspend the reforming process which you were leading. Honourable Member, of the law by replacing PTA with Counter-Terrorism Act. So this kind of political bargaining, we should forget about this. We are not here to do that. We sincerely believe some progress has to be made. We are making that progress. I'm tabling that. I won't speak without just for the sake of speaking. I'm tabling this. This is from the Sunday Times itself. So therefore... Honourable what's the point of order? The Honourable Minister quoted the Leader of the Opposition and said that he had asked for the repeal of the PTA. That's only half the story. He asked for the repeal and the replacement of the PTA by the Law Commission draft on counter-terrorism. Thank you. That's a full picture. No, it's not the full picture. That is correct. What I am saying, in the past, when he was the Honourable very Minister of Housing, when the counter-terrorism was brought in, he told that the PTA should be strengthened. Yeah, so that is what. That's what I am saying. So what is your problem now? No, that is exactly what we are saying. That is what we are saying. We are inviting you. Oh, exactly. Order, please. Order, please. Karun Niyoja Katana Akatuma Mulla Senator. Order, please. Honourable Minister.
Honourable Minister, 1 minute. Honourable Deputy Speaker is to come into the chat. Order, please. Deputy Speaker, I think this is a very important first step. As a lawyer, I totally agree with the argument that separation of power is very important. In the separation of power, the executive power and the legislative power and the judicial power should be separated. No one can assume the role of the judge and keep somebody forever. But however, all jurisdictions, including the USA and EU, India and Singapore, you name anyone, have certain safeguards to protect their national interests. So we need to have a law which is very important in order to protect our national security while safeguarding the rights of the innocent and the people who have been detained under this law. But it is no two words in this. This law had been misused and abused over a long period of time. So there has to be safeguards. Those safeguards necessary. While those safeguards are also necessary, it's also important that we need to have sufficient counter-terrorism laws in the event of extremism, which border in the terrorism, to quickly quell those. Otherwise, the entire public will suffer. We have seen when the LTT was run in riot, the whole country suffered out of it, and mostly the Tamil community. It is their youth who were rounded up, their youth who were taken in the night by the LTT to forcibly conscript. In the recent part, when I went to Kilinochchi, I met 5 of those parents of the missing persons. When I spoke to them, all of them said they were 13, 14. They used the word iyakkam, came and took them away, and after that in the war they lost. Now they want to reclaim them. The truth is that violence is not going to, as Lord Buddha had very clearly pointed out or told, violence is not going to be a solution to anything. Hatred will not be seized by hatred. Hatred has to be seized by love, tolerance. So we need to go back to our drawing board and in fact put people to people in touch. I agree with you all that we need to see a substantial amendment to this. As the Honourable Minister of Foreign Affairs very correctly pointed out in the morning, we are in the process of doing that. This is the first step, a progressive step. What are the benefits out of this? We have reduced 18 months to 12 months. We have specifically admitted any member of the community or the public in this country who are being detained can go by a right to the Supreme Court and to the Court of Appeal and challenge this detention. This is specifically given. Apart from that, for the first time, as a matter of right, people who have been detained for more than 1 year can go and ask for bail, whether the other side is consenting it or not, whether the AG is consenting it or not. We have taken that discussion away from the executive and given it to the court, so court can look into this. Furthermore, we must also say some progressive step that we have taken over a period of time. About 8 months ago, after 31 years, we established the advisory committee under the PTA. We appointed Honorable Asoka Silva as the chairman, that's the president himself appointed, and 2 others. And that committee had looked into and almost released 81 people who have been detained for a long time. So these are positive developments. No one can deny those things. And we must see that we have been looking into that. And after most of you all had made so much of representation, we make representation all the time. President himself had very clearly stated that not to use the PTA unless for absolute matters which are connected to the terrorism. As a result of which, the IGP had sent a circular in September 2000, that's what I asked the Honourable Member, in September 2021, not to use the PTA indiscriminately for the offences which Honourable Vikramaratne and Honourable members of the Parliament referred.
not to be used for that kind of offences. And as a result of which, since September 2021, there is a de facto moratorium on not using the PTA for offences other than directly involvement of terrorism. So therefore, these are progressive steps on that. And apart from that, one of the most important things is within 48 hours, the Supreme Court has also suggested that to be informed to the magistrate. And the magistrate is given the power to go and visit that. And they will visit. And that's a shall, not may. It's a shall. That's a responsibility on their part. Then it is further being asked to hear the cases on a day-to-day basis. Up to now, it was for the Chief Justice to direct. Then only it takes place like that. Now it is a duty cast upon the judge to hear it on day-to-day basis. If after 1 year of the detention, if the cases are not being filed, they as a matter of right can make an application for bail to release them. So therefore, these are not simple progress. These are actual substantial progress. So therefore, these have been introduced in order to safeguard the people's right and the liberty, because we believe in that. And it is also very, very important that when these kind of attacks which happened in the past, maybe the JVP uprising in 1987 to 89 and the LTT activities, and also post-Easter Sunday attack, some sort of a national security law was important for the country. So we are not, even at the behest of the international community or otherwise, going to totally remove our anti-terrorism laws without in place something which is current, something which is important, something which is balanced. So therefore, we will work on that. We understand that terrorism has different phases. Now things have changed. It is no longer of controlling a territory and carrying out guerrilla attacks. It's more than that now. It is a cyberspace. It is brainwashing. It is using political power. It is money transferring. It is money laundering. So in order to meet these serious challenges, we need to introduce a new law. So we will do that. But in the meantime, it is equally important. No one should be given the power to abuse this. I agree with many of the members, both sides of the divide, came out how they have used these confessions in order to punish or detain innocent people. Two of the most recent examples is Vaunathu. 2 people were arrested for that Vaunathu murder of police officers. They were arrested on a confession and said that the LTT was involved. But after that, it was realized it was actually Saharan and the clan was involved in that. So until such time, on a confession, they were inside. And recently, another person from Trincomalee was arrested and detained for something happening in the Lanka hospitals, saying that the bomb was planted there. But after the church bomb was disclosed, it was found those poor fellows have nothing to do with it. So it is true. It has been abused. There is no two word on that. So we need to have. Yeah, of course. You see, that's what I'm telling. My whole idea is that exactly what I'm coming there on, Honorable M.A. Sumandiran. We are doing it now, as a result of which the new amendment what we are bringing it today. Now let's assume that this amendment is defeated. Are you in a better position or worse? That's what I'm asking. As a result of this amendment, magistrate had been forced to oversee. They had been asked to visit. There is a necessity to produce before 48 hours. That is exactly what you did for the last 5 years. During the
the Yapalne government, you were almost acting as the deputy prime minister there. Were you able to get anything here? Nothing was brought. Not even the comma was changed. So you have to, I think you, no, we are doing it. We are doing it. We are categorical. Mr. Sumandiran, we are doing it. This is the first step. What is IVAS? IVAS for you. You don't want this to be passed because you want to go and canvass it in the international arena and say nothing is happening. But no, it's the other way around. We will do it, and we will also bring a new act. I will tell you that, as the Honorable Minister of Foreign Affairs said, we will bring a new act and we will change it, and that will be a balance act. And I want your support on that. We all want your support. So we will find a way to have a balanced mechanism and a legislation so everyone will understand. All countries have counter-terrorism legislation, and we need one. So there is unanimity in that. But we all agree there has to be some supervision from the judiciary. That also we agree. So we will go there. We'll immediately start the process, and we'll find a way so that you all can be happy on that. So therefore, I'm not going to take much of your time, Honorable Deputy Speaker. What we are saying is, this is an honest attempt on a long-drawn attempt to have a comprehensive new legislation which should replace with sufficient safeguards both for the state as well as to protect the liberty. In that light, this is a step in the right direction. In order to go this direction, that's what I expect. All right. That it is also important, Honorable Deputy Speaker, that's what I don't know whether Honorable Sumandiran was here. There is a clear progress during the last 8 to 12 months in this direction. First, we went to the cabinet and got the sanction of the cabinet to amend it. Secondly, I personally wrote to His Excellency the President on the advice of the Honorable Attorney General to establish an advisory committee so that the people who have been detained unfairly, providing them a mechanism to apply to review their cases. That mechanism is happening, and Honorable former Chief Justice, His Lordship, Justice J.N. De Silva, Asoka De Silva is chairing that committee. That mechanism is also working. As a result of this mechanism, we have been able to provide relief to at least 81 people. So these are progress. Then I was explaining to the Honourable Member, there is a de facto moratorium of using of this since September 2021, where the IGP has sent a circular not to use the PTA other than on anything specifically related to terrorism. And as a result of which it has not been used. So finally, this is the next direction is what we are discussing now. That is this new law and amendment which is coming in as at now. So there is a clear progress. The next step is that it's our duty, not because of anyone else. We don't treat our citizens as different. For me, whether they are Muslims or Tamils or Sinhalese, there is no difference. For me, all are human beings. We need to treat all of them equally. We believe in that. And as lawyers, we have been treated like that, and we have been trained like that. Article 12(1) is in forefront of our eyes. Every time that's the most cherished article of the Constitution. So we believe in that. So we will work towards it. And we will introduce a comprehensive new act. As Honourable Minister told, we will all work together and find a solution to this long-standing trouble. Thank you very much. From the Honourable Minister,
it is good that you want to have some judicial supervision over executive action. But as it obtains in some Commonwealth countries, why not you for such legislation, because to check its abuse, why not you have some parliamentary supervision as well when you are considering some new amendments? ගරු හර්ෂ සිල්වා මැතිතුමා විනාඩි 5යි. ස්තුතියි කතානායකතුමනි. When the Minister of Justice asked us why we couldn't applaud the amendments that they were bringing in today, instead of applauding, I was appalled. Not applaud, appalled. Appalled at the position the Minister of Justice took in trying to justify the amendments they were bringing in today. He said it was a start, and he apparently is of the belief that these superfluous amendments, in fact, because some other laws subsequent to the Prevention of Terrorism Act has in fact erased some of the positions that was originally included in it, for instance in giving bail and so on. Now, he first said, looks like we are debating the 1978 original act as opposed to the amendments. And other people here spoke about the way in which that act was brought in within 24 hours as an urgent bill. The Honourable Minister of Justice seems to have forgotten that with the 19th Amendment, the ability for the government to bring an urgent bill was removed. And you yourself, in the 20th Amendment, reversed it. And now again you have the ability to bring urgent bills. So it is appalling that you are asking us why we are not applauding your position. Since the members in the opposition have in detail explained why we are not in favor of these amendments, I am not going to take time to further dwell on it. But something that you told just now struck me, Mr. Minister. You said it doesn't matter whether a person is Sinhalese, Tamil or Muslim. To me, every person is a human being. මම අහන්න කැමතියි ගරු කතානායකතුමනි, සිංහල කට්ටිය කී දෙනෙක් මේ ත්‍රස්තවාදී මේ පනත හරහා හිරේ දාලා තියනවද? එක සිංහල කෙනෙක්වත් දාලා තියනවද? මම අහන්නේ. අපි දන්නවා දැන් මෙතන කතා කරා දාස් ගණන් දෙමළ මුස්ලිම් කට්ටිය මේ ත්‍රස්තවාදී වැළැක්වීම පනත යටතේ දාලා තියෙනවා. මේ සිංහල කෙනෙක් දාලා නැහැ මං හිතන්නේ. හරි. දැන් මම කියන්නම් සිංහල කට්ටියට මේකේ බැරෑරුම්කම තේරෙන්නේ නැහැ. සිංහල කට්ටිය හිතන්නේ මේක සාමාන්‍ය පනතක් කියලා. මම කතාවක් කියන්නම්. 2002-3 කාලේ සීස්ෆයර් එක තිබ්බා. එතකොට රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේ පාලන කාලේ වාණිජ මණ්ඩලය එකතු කරගෙන ගියා කණ්ඩායමක් යාපනයට. මටත් එන්න කියලා තිබ්බා. මම ඒ දවස්වල ලෝක බැංකුවේ යම්කිසි ව්‍යාපෘතියක් බාරව ඉන්නකොට. අපි යාපනයට ගියාම තරුණ තරුණියෝ බොහෝමයක් අපිව හම්බෙන්න බලාගෙන හිටියා රැකියා ලබා ගන්න. ඒක දිග කතාවක්. නමුත් මම දෙන්නෙක්ව රැකියා දුන්නා. එක්කෙනෙක් තුෂාන්තන් කියලා අවුරුදු 23ක විතර පිරිමේ, තවත් ගෑනු දරුවෙක් අවුරුදු 22ක විතර. අපි යනකොට යාපනයේ විශ්වවිද්‍යාලයේ ඒගොල්ලෝ දෙමව්පියොත් එක්ක ඇවිල්ලා හොඳට ඇඳගෙන අපිත් එක්ක ඉන්ටර්විව් එකකට හිටියා. හරි ආසයි හිතුණා. මේ ළමයාව අපි කොළඹ ගෙනාවා. කොළඹ ගෙනල්ලා රැකියාවක් ලබා දුන්නා. එක ආයතනයක. රජ ආයතනයක් නෙමෙයි. එතකොට ඒ තුෂාන්තන් ඒ රැකියාවෙන් ඉහළට ආවා. ඔහු අතිශය දක්ෂ මේ මෘදුකාංග එන්ජිනේරුවෙක්, සොෆ්ට්වෙයාර් එන්ජිනියර්. ඔහුට පොඩි කාලේ ගැටලුවක් වෙලා LTT එකෙන් ඔහු අරගෙන යන්න ගියාම දෙමව්පියෝ ඔහුව හොරෙන් ලංකාවෙන් එළියට අරගෙන ගිහිල්ලා කැනඩාවේ පුරවැසිභාවයක් ඔහු අරගෙන තිබුණා. දැන් ඔහොම ඉන්නකොට එක දවසක් මම මේ SLAS එකේ සෙමිනාර් එකකට ගිහිල්ලා තිබ්බා. හැන්දෑවේ 6 මාරට විතර ඇති. තුෂාන්තන්ගේ බිරිඳ මට කතා කරා අඬාගෙන. දෙමළෙන් මොකද්ද කිව්වා මට තේරුන්නේ නැහැ. මං අහුවා මොකද වෙලා තියෙන්නේ මේ නිජාන්ති කියලා. එතකොට කිව්වා මිස්ටර් හර්ෂා මේ තුෂාන්තන්ව සුදු වෑන් එකක දාලා අරගෙන ගිහිල්ලා කියලා. මෙහෙමයි අපිට ආරංචි උනේ කියලා.
රෑ දැන් 8ට විතර ඇති මමයි මගේ භාර්යාවයි නිජන්තිව බලන්න ගියා. බලන්න ගියාම අපිට දැනගත්තා අතුරුදහන් වෙලා තියෙන කතාව. කාලය අවසන්. හරි. එතකොට හැමෝටම අපි කතා කරා. මෙතන ගරු මනු ගණේෂන් මහතුමා ඉන්නවා. රෑ 1ට විතර එතුමා කතා කරලා මට කිව්වා හර්ෂා අපි තුෂාන්තන් ඉන්න තැන හොයාගත්තා. සුෂාන්තන්ව මරලා දාලා නැහැ. පස්සේ අපි කැනඩාවේ එම්බසි එකට කතා කරලා කිව්වා අපි දන්නවා තුෂාන්තන්ව මරලා නැහැ. හැබැයි කරුණාකරලා මොකක්වත් කරන්න එපා මේ දරුවට කියලා. ඒගොල්ලෝ ඉන්ටර්වින් වෙලා එයා එදා මැරුවේ නැහැ. අදත් මනෝ ගණේෂන් මන්ත්‍රීතුමාට ඒගොල්ලෝ මේ නමස්කාර කරනවා වඳිනවා. හරි. මොකද වුනේ? එයාව දැම්මා ඩීఓ ගැහුවා. ගහලා අප්‍රේල් මාසේ 29 වෙනිදා මේ කතාව වුණේ. නොවැම්බර් මාසේ 24 වෙනකන් ගරු ඇමතිවරයා ඔහුව නොයෙකුත් තැන්වල තියාගෙන හිටියා. බූසේ තියාගෙන හිටියා. අවසානයේදී ඔහුට ටියුබර්කියුලෝසිස් හැදුනා. ටීබී හැදුනා. අවසන් කරන්න මන්ත්‍රීතුමා. කිසිම විදියකට එළියට ගන්න බැරි වුණා. හැබැයි මම මේ කතාව මෙතන කියන එක හරි නෑ. මම පස්සේ ලොබියේදී ඔබතුමාට කියන්නම් කොහොමද කියලා තුෂාන්තන්ව එළියට ගත්තේ. ලංකාවේම නීතිඥයෝ කට්ටියක් එකතු වෙලා කොහොම හරි තුෂාන්තන්ව එළියට ගත්තා. හැබැයි අවසානයේදී මොකද වුනේ? සම්පූර්ණයෙන්ම ඒ පවුලත් කඩාගෙන වැටුණා. තුෂාන්තන්ගේ වයිෆ්ගේ අම්මා වහබීලා මැරුණා. මොකද ඒ කට්ටියට කිව්වා බලන්න ඔයාගේ එකම දුව අර මේ ත්‍රස්තවාදියෙක් එක්ක කසාද බැඳ කියලා. මේ ඔක්කොම කතාව ඉවරුනාම ඒ ආයතනයේ ඉන්න ප්‍රධානියෙක් මට කතා කරලා කිව්වා හර්ෂා මම කියන්න දුන්නේ මොකද්ද කියලා. මෙතන තිබුණා ජෙලසි එක, ප්‍රොෆෙෂනල් ජෙලසි එක. සමහරු කැමති වුණේ නැහැ මේ දෙමළ දමයා ඉස්සරහට යනවට. කෝල් කරලා කිව්වා මෙන්න මෙතන කොටි ත්‍රස්තවාදියෙක් ඉන්නවා කියලා. අර කරපු එකට දේශපාලනඥයා හරහා ඩීఓ එකක් ගහලා මෙන්න මේ ඛේද වාචකේ වුණා. ඉතින් මම කිව්වේ ගරු ඇමතිතුමා මට වෙච්ච පෞද්ගලික සිද්ධියක්. මාවත් හොයාගෙන ආව ටෙරරිසම් ඉන්වෙස්ටිගේෂන් එකෙන් මගෙත් කට උත්තර ගත්තා. මොකද ඔහුගේ වොලට් එකේ මගේ කාඩ් එක තිබිච්ච නිසා හැම කරදරයකටම මට කතා කරපු නිසා. ඉතින් සිංහල මිනිස්සු මේක ගැන දන්නේ නැහැ කතානායකතුමනි. සිංහල මිනිස්සු මේ ත්‍රස්තවාදී වළක්වා ගැනීම පනත කිව්වම ඒගොල්ලන්ට නිකන් මේක තේරෙන්නේ නැහැ. ඉතින් ඒකයි මම මේ කතාව මේ අවස්ථාවේදී කිව්වේ. ඒ නිසා ඔබතුමාව අප්ලෝඩ් කරන්න බෑ. ඔබතුමා මේ පනත වෙනුවට ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමා යූටර්න් එකක් ගහලා කිව්වා. ඔව් යූටර්න් එකක් ගහලා. එතුමා පිළිගත්තා. එතුමා කිව්වා එතුමාත් එදා හිටිය තැන නෙමෙයි අද ඉන්නේ කියලා. ඒක හොඳ දෙයක්. හොඳ යූටර්න් එකකට ඔබලා ඒකට ගරු කරන්න. මං හිතන්නේ ඒක තමයි අපි වැදගත්කම කියන්නේ. දේශපාලන මේ හැකියාවක් තියෙනවා හරි තැනට එන්න. බොහොමත්ම ස්තුතියි. ගරු මහාචාර්ය ඩී.එල්. පීරිස් අමාත්‍යතුමා. ඔව් කිරියල් මැතිතුමා. පසුගිය අවුරුදු දෙක තුල ඩිටෙන්ෂන් ඕඩර් ඩීఓ ගහපු 7 දෙනෙක් පොලිස් බාරේ ඉන්නකොට වෙඩි කාලේ මැරුණා. ඒකට මොකද කියන්නේ? 7 දෙනෙක් මැරුණා. මෙතුමා කියනවා මේ විධායක ජනාධිපතිතුමා හැම අඟලක්ම පරීක්ෂා 7 දෙනෙක් මැරුවා. හරි ගරු ඩී.එල්. පීරිස් අමාත්‍යතුමා. Mr. Deputy Speaker, we have had a very Honorable Deputy Speaker, in my speech I just said that the laws in this country are never implemented, and that's a part of this problem with the amendment. The Presidential Task Force for One Country, One Law has risen to me, a member of parliament, a Tamil member of parliament in Sinhala. To the best of my knowledge, I think I think we are in a country that says that the official language, Tamil is also an official language, but this is the law. This is the way this country behaves. So, Deputy Speaker, we have had a rich and rewarding debate throughout the day in which various points of view have been expressed by honourable members on both sides of the House. I would like to express my genuine appreciation to all of them, and also to the ministers and the officials who worked very hard on this legislation in the Ministry of Justice, the Ministry of Foreign Affairs, the Ministry of Defence and the Attorney General's Department. The Honourable Leader of the Opposition used strong language to denounce the present Prevention of Terrorism Act. I agree with him. He used words like outdated,
and draconian. He said there are many serious weaknesses. I'm quoting the exact phrase that he used. He said there are many serious weaknesses in this legislation, and that is why, Mr. Deputy Speaker, we have brought these immediate amendments, urgent amendments, to rectify the situation to a large extent. I have indicated succinctly the main areas in which these amendments will have operation: the increased authority of magistrates and judicial medical officers, day-to-day trials, access to counsel, communication with the next of kin or other close relative, the virtual repeal of Section 15, subsection 2 of the PTA, which denies bail in all circumstances, shall remand. The court is forced to remand. That is no longer the case. That in itself is a very significant amendment. Then Section 9, which says that the detention order shall not be called in question in any proceedings whatsoever. We are making an explicit exception in respect of fundamental rights jurisdiction of the Supreme Court, the writ jurisdiction of the Court of Appeal, and habeas corpus applications. So all of these represent significant changes in the law. I would like to reiterate what my colleague, the Honourable Minister of Justice, said. These are urgent amendments. We do not want to postpone these until the overall exercise is completed. The House will agree that that is a complex exercise. It is going to take some time, but I can assure members of the House that the suggestions that you made will be taken fully into account when we bring before this House complete legislation dealing with national security in the country. That will be a fresh point of departure. That will be a completely new statute. It will not take the form of amendments to existing legislation. The Honourable Lakshman Kiriella has submitted a series of amendments. The Chief Opposition Whip, I would like to tell my honourable friend that we are not in a position, Honourable Kiriella, I was just saying that we have received the amendments that you have presented. We are not in a position to accept those amendments right now, but I assure you that we will study these very carefully, genuinely, not superficially, and we will do our best to extract from those amendments the substance that you are proposing, and all of that will be taken into account when we complete the exercise that we have already embarked upon, that is the comprehensive legislation. Yes. Yeah, I know. Yes. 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 The amendments I submitted, they are not only the amendments of the SJB. Yes. We have had discussions with all parties, yes, and with human rights organizations. And in line with the committee which was headed by Ramesh, Law Commission headed by Ramesh De Silva. So all the more reason, Honourable Kiriella, to reflect seriously on the content of those amendments. We are certainly happy to do that when we bring before you the complete overall legislation. So may I thank the House for the cooperation they have extended to us. I have no doubt that this is going to make a definite change in the law. It is going to make a difference on the ground. If the law remains exactly as it is, the position will be far worse than what it would be with these amendments being enacted into law. And I therefore ask all members of the House, irrespective of party affiliation, to extend their unqualified support to these amendments. I thank you, Mr. Deputy Speaker. Stuti. අද දින කටයුතු නිමා කර ගැනීම සඳහා කාලය ලබා ගැනීමට සභාව එකඟද? ත්‍රස්තවාදය වැළැක්වීමේ තාවකාලික විධාන සංශෝධන පනත් කෙටුම්පත් දෙවන වර කියවීම සභාව එකඟද? අනුකුමාර මන්ත්‍රීතුමා. ගරු නියෝජක කතානායකතුමනි, මේ ත්‍රස්තවාදය වැළැක්වීම පනත සංශෝධනය කළ යුතු කියන ස්ථාවරය අපි හැමදාමත් හිටියා. ඉවත් කළ යුතු කියන ස්ථාවරෙත් හිටියා. නමුත් මේ ඉදිරිපත් කොට තිබෙන සංශෝධන ඒ අවශ්‍ය වෙන ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කිරීම සඳහා ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපි මේ සඳහා විරුද්ධත්වය ප්‍රකාශ කරනවා. ඒ නිසා වෝට් එකක් අවශ්‍යයි.
ගරු මන්ත්‍රීතුමාලා තමන්ට නියමිත අසුන් වලට යන්න කරුණා කළා. ඡන්දය ප්‍රකාශ කිරීමේ අවස්ථාව පනත් කෙටුම්පතට පක්ෂ ගරු මන්ත්‍රීතුමාලා කොළ පාටත් විරුද්ධ ගරු මන්ත්‍රීතුමාලා රතු පාටත් භාවිතා කර ඡන්දය ප්‍රකාශ කරන්න. ඔබතුමාලාගේ නම් තිරේ සටහන් වෙනවද බලන්න.
අපි විමසීමක් කරනවා වාඩි වෙන්න. ගරු මන්ත්‍රීතුමාලා ඡන්දය පාවිච්චි කළ ඉවරද? විශේෂයෙන්ම මේ ඡන්දය ප්‍රකාශ කරන්න නොහැකු ආණ්ඩු පක්ෂයේ ගරු මන්ත්‍රීතුමාලා ඉන්නවද? ඔව්. ගරු ජගත් පුෂ්පකුමාර මැතිතුමා පක්ෂයි. ගරු එස්.පී. සානායක මැතිතුමා ඔව්. විපක්ෂයේ මන්ත්‍රීවරු ඡන්දය ප්‍රකාශ කරන්න බැරි වූ විරුද්ධයි. හා? ඇහුවා. හරි. තවත් ඡන්දය පාවිච්චි කරන්න බැරි වුණු ගරු මන්ත්‍රීතුමාලා ඉන්නවද? හොඳයි. ගරු නන්දසේන මන්ත්‍රීතුමා ඡන්දය පාවිච්චි කළාද? පාවිච්චි කරා. හරි. බොහොම ස්තුතියි.
ත්‍රස්තවාදය වැළැක්වීමේ තාවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත දෙවන වර කියවීම පක්ෂව ඡන්ද 86යි විරුද්ධව ඡන්ද 35යි. කාරක සභා අවස්ථාව. ත්‍රස්තවාදය වැළැක්වීමේ තාවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත පළවන වගන්තිය සභාව එකඟද? දෙවන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීමට ගරු ලක්ෂ්මන් කිරියල්ල මහතා. දෙවන වගන්තිය ආයි තුන්වන වගන්තියට ඔබතුමා යුද්ධ කතානායකතුමනි මම උදේ මේ සංශෝධන ගැන කියනකොට ගරු ජේල් පිරිස ඇමතිතුමා කිව්වා ඒ සංශෝධන බාර ගන්න බෑ කියලා. ඉතින් මගේ සංශෝධන ඉදිරිපත් කරන්නේ නැහැ. මම ඒක ටේබල් කරනවා. ඔව්. හොඳයි. අමාත්‍යතුමා ගරු සභාපතිතුමනි තුන්වන වගන්තියට සංශෝධන කීපයක් දෙවන වගන්තිය සභාව එකඟද? තුන්වන වගන්තිය සංශෝධන කීපයක් තියෙනවා. පළවන පිටුව 18 වන පේලිය සිට 21 වන පේලිය දක්වා ඒ පේලි දෙකද ඇතුළුව ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. කොට්ටාසයක් තුලද 9 වගන්තිය ප්‍රකාරව එම රඳවා තැබීමේ ස්ථානය බැලීමට යාම සඳහා එම මහේස්ත්‍රාත්වරයා වෙත ඒ නියමයේ සහතික කළ පිටපතක් රඳවා තැබීමේ ස්ථානයේ බාර නිලධාරියා විසින් 9 වන වගන්තිය යටතේ නියමයක් නිකුත් කළ වහාම සහ කවර අවස්ථාවකදී වුවද එම නියමය නිකුත් කරනු ලැබුවේ වේලාවේ සිට පැය 48ක් නොඉක්වීමට පෙර ලැබීමට. දෙවන පිටුව 30 වන පේලිය සිට 33 වන පේලිය දක්වා ඒ පේලි දෙකද ඇතුළුව ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. මහේස්ත්‍රාත්වරයා විසින් අයන්න එම සැකකරු වෛද්‍ය පරීක්ෂණයක් සඳහා අධිකරණ වෛද්‍ය නිලධාරියෙකු වෙත ඉදිරිපත් කරන ලෙසට සහ එම වෛද්‍ය නිලධාරියා විසින් මහේස්ත්‍රාත්වරයා වෙත ඒ පිළිබඳ වාර්තාවක් ඉදිරිපත් කළ යුතු බවට විධාන කිරීම සහ ආයන්න සැකකරුගේ රඳවා තැබීමේ ස්ථානය වෙනස් කරන ලෙසට ආග්‍රාවක් කිරීම කරනු ලැබිය හැකිය. තුන්වන පිටුව 1 පළවන පේලිය සහ දෙවන පේලිය ඉවත් කරන්න 2 14 වන පේලිය ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න යුතුය. තුන්වන වගන්තිය සංශෝධනිත ආකාරයෙන් සභාව එකඟද? හතරවන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීම ගරු අමාත්‍යතුමා. හතරවන වගන්තියට සංශෝධනයක් තිබෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. 19 වන පේලේ ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. ව්‍යවස්ථාවේ 126 වන ව්‍යවස්ථාව 140 වන ව්‍යවස්ථාව හෝ 141 වන හතරවන වගන්තිය සංශෝධිත ආකාරයට සභාව එකඟද? පස්වන වගන්තිය සභාව එකඟද? 6 වන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීම ගරු අමාත්‍යතුමා. 6 වන වගන්තියට සංශෝධනයක් තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. 29 වන පේලිය සිට 31 වන පේලිය දක්වා ඒ පේලි දෙකද ඇතුළුව ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. වන අවස්ථාවකදී මහේස්ත්‍රාත්වරයා විසින් අයන්න ඒ තැනැත්තාට අවශ්‍ය වෛද්‍ය ප්‍රතිකාර ලබා දීම සඳහා උචිත ආග්‍රාවක් කිරීම සහ ආයන්න 1 පළවන උපවගන්තිය යටතේ කරන ලද නියමයක් එම තැනැත්තාට බාර දෙනු ලබන අවස්ථාවේ ඒ තැනැත්තා සම්බන්ධයෙන් වන රඳවා තබා ගැනීමේ නියමයක්ද බලාත්මක පවතී නම් එම තැනැත්තාගේ රඳවා තැබීමේ ස්ථානය වෙනස් කරන ලෙස ආග්‍රාවක් කිරීම. 6 වන වගන්තිය සංශෝධිත ආකාරයට සභාව එකඟද? පස්වන පිටුව මේ 6 වන වගන්තිය තව තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. පස්වන පිටුව 1 පළවන පේලිය සහ දෙවන පේලිය ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න පොලිස්පතිවරයා වෙත විධාන කිරීමද කරනු ලැබිය යුතුය. 2
11 වන පේලී ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න 126 වන ව්‍යවස්ථාව 140 වන ව්‍යවස්ථාව හෝ 141 වන ව්‍යවස්ථාව යටතේ 6 වන වගන්තිය සංශෝධිත ආකාරයට සභාව එකඟද? 7 වන වගන්තිය සභාව එකඟද? 8 වන වගන්තිය සංශෝධන 8 වන වගන්තිය සභාව එකඟද? 9 වන වගන්තිය සභාව එකඟද? 10 වන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීමට ගරු අමාත්‍යතුමා 10 වන වගන්තිය 11 වන පේලියේ සිට 16 වන පේලිය දක්වා වන පේලී ඒ පේලී දෙකද ඇතුළුව ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. එසේ වුවද මහාධිකරණය විසින් සුවිශේෂී අවස්ථානුගත තත්ත්වයන්හිදී 15 වන වගන්තියේ දෙවන උපවගන්තියේ විධිවිධාන වල කුමක් සඳහන්ව තිබුණද මහාධිකරණය විසින් යෝග්‍යයි සලකනු ලැබී හැකි යම් කොන්දේසි වලට යටත්ව සැකකරු අප මත නිදහස් කරනු ලැබිය හැකිය. 10 වන වගන්තිය සංශෝධිත ආකාරයට සභාව එකඟද? 11 වන වගන්තිය සභාව එකඟද? 12 වන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීමට ගරු 12 වන වගන්තියට සංශෝධනයක් තිබෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. 10 වන පේලිය සහ 11 වන පේලිය ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 126 වන ව්‍යවස්ථාව 140 වන ව්‍යවස්ථාව හෝ 141 වන ව්‍යවස්ථාව යටතේ නීති කෘත්‍යයකදී ප්‍රශ්න දෙක 15 වන පේලිය සිට 18 වන පේලිය දක්වා පේලී ඒ පේලී දෙකද ඇතුළුව ඉවත් කොට ඒ වෙනුවට පහත දැක්වෙන කොටස ආදේශ කරන්න. දෙන ලද යම් විධානයක් අනුව සත්භාවයෙන් කරන ලද යම් ක්‍රියාවක් හෝ දෙයක් සම්බන්ධයෙන් යම් එපමණයි 12 වන වගන්තියේ සංශෝධිත ආකාරයට සභාව එකඟද? 13 වන වගන්තියේ සභාව එකඟද? 14 වන වගන්තියේ සභාව එකඟද? ප්‍රඥාප්ති වගන්තියේ සභාව එකඟද? නාමයේ සභාව එකඟද? පාර්ලිමේන්තුව යාලි රැස් වේ. උඩට ගන්න. පනත් කෙටුම්පත කාරක සභාවේ සලකා බලා සංශෝධන සහිතව සම්මත කරන ලද බව දන්වනු කැමැත්තෙමි. 3 වන කියවීම ගරු අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පනත් කෙටුම්පත දැන් 3 වන වර කියවිය යුතුයයි යෝජනා කරමි. තවද කෙටුම්පතේ සෝදුපත්වල භාෂා දෝෂ, මුද්‍රණ දෝෂ, ව්‍යාකරණ දෝෂ හා අංක දෝෂ නිවැරදි කර ගැනීම සහ ආනුෂාංගික සංශෝධන සඳහා අවසර දෙන ලෙසද ඉල්ලා සිටිමි. සභාව එකඟද? ත්‍රස්තවාදය වැළැක්වීමේ తాවකාලික විධිවිධාන සංශෝධන පනත් කෙටුම්පත 3 වෙනි වර කියවා සංශෝධන සහිතව සම්මත කරන ලද බව දන්වනු කැමැත්තෙමි. සභාව කල් තැබීම. කරුණ නියෝජ්‍ය කතානායකතුමනි, පාර්ලිමේන්තුව මාර්තු 23 වෙනි බදාදා දින පෙරවරු 10 දක්වා කල් තැබී තියා යෝජනා. කල් තබන අවස්ථාවේදී ප්‍රශ්න ගරු හේෂා විතානගේ මන්ත්‍රීතුමා. මහානවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, විශේෂයෙන්ම අද වර්තමානයේ වෙනකොට මේ රටේ ඊටාම ගැටලුකාරී තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙන වෙලාවක මේ බලශක්තිය පිළිබඳව මේ වගේ ප්‍රශ්නයක් අහන්න අවස්ථාව ලැබීම පිළිබඳව සතුටු වෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපේ ගරු ඇමතුමා අමාත්‍යාංශයේ බාරගත්තට පස්සේ අපි දැක්කා කීප වටක් මේ රටේ තෙල් පෝලිං වල ඉන්න අහිංසක ජනතාවට අද මේ පත් වෙලා තියෙන අපහසුතාවයෙන් මිදෙන්න දින කිව්වා. අපි සතුටු වුණා උදේ ගම්මන්පිල අමාත්‍යවරයා අමාත්‍යාංශයේ දාලා යනකොට මෙතුමා අමාත්‍යාංශයේ බාර අරගෙන ඒ කරපු ප්‍රකාශ සියල්ල හරහා මහ පොළොව තුල මේක යථාර්ථයක් බවට පත් වෙයි කියලා. නමුත් අද මේ මොහොත වෙනකොට ඒ ප්‍රශ්නයට අඩුම තරමේ අඩුවීමක්වත් වෙලා නැහැ. කවුරු හරි කියනවා නම් අඩු වෙලා හරි තියෙනවා ඒක බොරුවක්. දැන් මේක මේ රටේ අහිංසක ජනතාවගේ ජන ජීවිතයට බලපෑම කොච්චරද කිව්වොත් ජීවිත අහිමි වෙන තැනට අවිලා තියෙනවා. අපි දැක්කා මේ වෙනකොට ජීවිත 4ක් අහිමි වෙලා තියෙනවා. මේ වෙනකොට රටේ තමන්ගේ දෛනික කටයුතු වල
නිරත වෙන සාමාන්‍ය ජනතාවගේ සම්පූර්ණම දෛනික ජීවිතය වෙනස් පැත්තකට ගිහිල්ලා තියෙනවා. මොකද තෙල් පොලිමේ ඉඳීම හරහා තමන්ගේ රැකියාව කරගන්න බෑ. වෘත්තිය තුල තමන්ට පැවරලා තියෙන වැඩ කටයුතු කරගන්න බැරි කාලයක් නැහැ. ඉතින් මේ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි විශ්වාස කරනවා දැන් අපේ රටේ පාරිභෝගිකයන් අපේ රටේ ජනතාවට තමන්ගේ සල්ලි දීලා තමන්ට තෙල් ටික ගන්න වෙලා තියෙන්නේ මොන වගේ ප්‍රශ්න රාශියක් මැද්ද කියන කාරණාව කතා කරන්න ඕන. එක මේ රටේ තෙල් මිල සාපේක්ෂව දැන් වැඩි වෙනකොට එක පාරට වැඩි කරගෙන යනවා. හැබැයි අඩු වෙනකොට කවුරුවක් කතා කරන්නේ නැහැ. එතකොට ඒ හරහා සමස්ත ජාලයම රටේ හැම පද්ධතියක්ම ගමනාගමන ඉදිකිරීම හැම නිෂ්පාදන ක්‍රියාවල හැම පද්ධතියකටම මේක බලපානවා. ඒ ගැන තැකීමක් නැහැ. හැබැයි අපිට පේනවා මේක හරහා ආණ්ඩුවේ බදු ටික අය කර ගැනීම. හැම තෙල් ලීටරයකටම ඒ ආණ්ඩුව ගහන බදු ටික අය කර ගැනීම හරියට පිළිවෙලට කරගෙන යනවා. ඒ නිසා මගේ ප්‍රශ්න විදියට මම කියනවා මම මේ ප්‍රශ්නේ අහනකොට තිබුණේ රටේ වෙන ප්‍රශ්නයක්. අද ගරු නියෝජ්‍ය කතානායකතුමනි රටේ මිනිස්සුන්ට තෙල් නිසා ජීවිතය සම්පූර්ණයෙන්ම පැත්තකට දාලා විලා කටයුතු කරන්න වෙලා තියෙන නිසා ගරු ඇමතුමාගෙන් අහනවා මේ ගේන තෙල් වල ප්‍රමිතිය පිළිබඳව අහන්නවත් හිතන්නවත් කියන්නවත් විදියක් නැහැ. මොකද 92ද නැත්තම් ඊට වැඩිය හොඳ එකක්ද මොකද්ද කියලා දැනගන්න විදියක් නැහැ. මිනිස්සු පොලිමේ ඉඳලා දුන්නම ලාම්පු තෙල් හරි ගහගෙන යනවා. ඒ තරම්ම මිනිස්සුන්ට තියෙන්නේ මහ විශාල පීඩනයක්. මං ගරු ඇමතුමාගෙන් අහනවා අපි අද මේ පත් වෙලා තියෙන තත්ත්වය කාගේ වැරදින් හෝ අද මේකට උත්තරයක් හොයාගන්න බැරි තැනක හිර වෙලා තියෙන එක මේ ලබා දෙන තෙල් පිළිබඳව ප්‍රමිතිය ගැන ඔබතුමාට සහතිකයක් දෙන්න පුළුවන්ද? ඒ වගේම මේ උත්තරීතර පාර්ලිමේන්තුව ඔබතුමාගෙන් ප්‍රකාශයක් ඉල්ලනවා මේ ගැටලුව සමනය වෙන්න. මේ රටේ ජනතාව පෝලිං වල ඉඳලා මැරෙන එක නවතින්නේ. මේ රටේ ජනතාවගේ මේ තෙල් ටික සපයන්න පුළුවන් නිවැරදි ක්‍රමවේදයක් ඔබතුමාගේ අමාත්‍යාංශය හරහා මේ රටේ ජනතාවට හදලා දෙන්නේ කවද්ද කියන කාරණාව දැනගන්න කැමතියි. මම ස්තුතියි. අමාත්‍යතුමා සරු කතානායකතුමනි මෙතුමා අහලා තිබුණ ප්‍රශ්නය මෙරට ගෙන්නන ඉන්ධන ප්‍රමිතිය ආරක්ෂා කරගැනීම සහ ගෙන ඇති පියවරවල් පිළිබඳව. ඒකම කලින් එතුමාට කියන්න ඕනේ මම මේ ඇමතිවරයාට බාර ගන්නකොට විශාල තෙල් අර්බුදයක් තිබුණා. පහුගිය කාලේ තෙල් නියම වේලාවට ඇනෝම් නොකර කූඩ් ඔයිල් ඇනෝම් නොකර රිෆයිනරිය දවස් 20 වෙනිදා වෙනකන් විතරයි තිබුණේ. හැම ඩීසල්, පෙට්‍රල්, භූමි තෙල්, දැවි තෙල් වල හිඟයක් තිබුණා. නමුත් අද මේ මොහොත වෙනකොට අපිට පුළුවන් කමක් ලැබිලා තිනවා ටොන් 20000ක තොගයක් අපේ අතේ තියාගෙන බෙදීම් කටයුතු කරන්න. අද වෙනකොට ලංකාවේ හැම පිරුම් හලකටම ඩීසල්, පෙට්‍රල් බවුසර් දෙකක් නැත්තම් තුනක් දවසකට දෙන්න තත්ත්වයට පත් වෙලා තියෙනවා. අද උදේ පෝලිං තිබුණත් මේ මොහොත වෙනකොට මුගක් දුරට පෝලිං අඩු වෙලා තියෙනවා. ඒ අපේ පාරිභෝගික ප්‍රමාණය දවසකට ටොන් 7000ක් තමයි මේ රටේ තෙල් දවසකට බෙදා හැරියේ. නමුත් පහුගිය දවස්වල වෙනකොට ඒක 10000ක් තත්ත්වයට පත් වෙලා තිබුණා. විශේෂයෙන්ම වාහන වලට තෙල් ගන්නවා වගේම කෑන් වලට තෙල් ගැනීමත් විශාල වශයෙන් වැඩි වෙලා තිබුණා. අපි ඒක නවත්තන්න නොගියේ. සමහරලාට එයාගේ ජෙනරේටර් එකට වෙන්න පුළුවන්. නැත්තම් කුඹුරු කපන මැෂිමකට වෙන්න පුළුවන්. නැත්තම් කර්මාන්ත ශාලාවකට වෙන්න පුළුවන්. ඒ හින්දා අපි ඒකට තදින් මැදිහත් උනේ නැහැ. ඒකත් පවත්වාගෙන යන්නේ. නමුත් මේ සතිය අවසන් වෙනකොට මේ තෙල් අර්බුදය හුඟක් දුරට සමනය වෙයි කියලා හිතනවා. අපි දැන් බෙදා හැරීමේ කටයුතු කරගෙන යන හින්දා. ඒකම ප්‍රමිතිය පිළිබඳව එතුමා අහපු ප්‍රශ්නයට මම ලෑස්ති වෙලා ඉන්න උත්තර දෙන්න. තෙල් තොග පිටුම් භාරයේ නැවගත කිරීමේදී පැටවුම් වරාය සිට ගොඩබෑම ස්ථානය දක්වා ප්‍රවාහනයේදී පිරිපාදු කරන තෙල් ඇනෝම් කිරීමෙන් පසුව සැපයුම් කරගෙන තෙල් ප්‍රවාහන යාත්‍රා පිළිගැනීම සිදු කරනු ලබන්නේ අදාළ යාත්‍රාව අවසන් වලට ප්‍රහාණය කරන තෙල් තොග 3 පිරිපහදු කරන ලද පිරිසිදු පෙට්‍රෝලියම් තර්කදයි තහවුරු කර ගැනීම පසුව පමණි. තවද තෝරාගත් යාත්‍රාවකට භාණ්ඩ පැටවීමට පෙර
යාත්‍රාවේ ටැංකියේ පිරිසිදු බව සහ වේලී බව පිළිබඳව සහතිකයක් ස්වාධීන තත්ත්ව පරීක්ෂකවරුන් ලබා ගනු ලැබේ. ඇනවුම් කළ තෙල් තොග පැටවුම් වරායදී නැවගත වූ පෙර ගොඩබිමේ ගබඩා කර ඇති ටැංකිවල ජාත්‍යන්තර සම්මත ක්‍රමද අනුව වෙනම ලබා ගන්නා සාම්පල් නැවගත කරන වරාය ආසන්නයේ ඇති ජාත්‍යන්තර පිළිගත් රසායනාගාරයක් මගින් ස්වාධීන තත්ත්ව පරීක්ෂකවරු අධීක්ෂණය අනුමතය මත පරීක්ෂාකරණය කරනු ලැබේ. CPC ආයතනයේ විසින් ලබා දී ඇති පිරිවෙතයන් වල ඇති සියලුම පරාමිතිවලට අනුකූලව මේ පරීක්ෂණය සිදු කළ යුතුය. තවද අදාළ පිරිවෙතයන් ස්වාධීන තත්ත්ව පරීක්ෂණ අනුමත කළ පසුව තෙල් පැටවීමට පෙර අදාළ යාත්‍රාවේ තෙල් පැටවන ලබන සියලුම ටැංකි වෙනුවෙන් වශයෙන් භෞතික පරීක්ෂාවට භාජනය වේ. එමගින් නැව තෙල් පැටවීම පසු නැවතුළදී තෙල් තොගවල අහිත කර සංඝටක එක්වීම නොවන බව තහවුරු වේ. තෙල් රෝග මෙරවට පැමිණීමෙන් පසු තවද තෙල් පැටවූ නෞකාව කොළඹ රායට පැමිණීමෙන් පසුවද ගොඩබාමට පෙර ගොඩබෑමේ වරායෙත් පත් කරන ලද පිළිගත් ස්වාධීන තත්ත්ව පරීක්ෂණ සහ ලංකා කන්ටේබල් තොග ගබඩාවේ පර්යන්ත සමාගමේ රසායන පරීක්ෂකවරුන් නැවේ ඇති සෑම ටැංකියක්ම ජාත්‍යන්තර පිළිගත් ක්‍රම අනුගමනයේ නියදි ලබා ගන්න අතර එම නියදි පිරිපාදු තෙල් රසායනාගාරය හා CPST රසායනාගාරයේදී පරීක්ෂාවට ලක් කරනු ලබයි. තෙල් තොග කොළොන්නාය නිමාව හා මුත්‍රාජවල පරයන්තයේදී ගොඩබැම සුරු කර ලබන රසායන පරීක්ෂා වලින් තෙල් ගොඩ නියමිත ප්‍රමිති ඇති බව තහවුරු පසු වේ. මේ ක්‍රමයේ අනුගමනය මගින් රටේ තුළට ප්‍රමිතියෙන් තොර තොග ඇතුල් වීමට වළක්වනු ඇත. තවද මේ තොල් මිල ගැනීම සඳහා සිදු කර ලබන්නේ ජාත්‍යන්තර වාණිජ්‍ය මණ්ඩල ICC මගින් ප්‍රකාශිත DAP delivery place මත 2004 යාවත් කර ඉන්ටර්කොන්ටිනම් මගින් වෙන අතර මෙහිදී ඇනුම් කරන බාණ්ඩවල අයිතිය ලංකා ගණනදී ස්ථානතාවට හුමාරු වන්නේ ගොඩබැමේ වරායදී අදාළ සාම්පල ප්‍රමිතිය CPC ආයතනයේ පිරිවෙතට අනුකූල වන්නේ නම් පමණි. යම්මකින් මේ තොල් පිරිහිතරට අතුල නොපෙහුතු නැවේ ඇති තෙල් තොග බාර ගැනීම ප්‍රතික්ෂේප ලැබේ. එලෙසම නැවතොග ප්‍රතික්ෂේප වුවහොත් කිසිදු මූල පාඩුවක් නොවන අතර එමගින් සිදුවන පාඩුව වන්නේ එම ප්‍රමාණය තෙල් සංචය අඩුවීම වන අතර තෙල් තොග ප්‍රතික්ෂේප කිරීමෙන් කිසිදු වගකීමක් සංස්ථාව නොබැදේ. තෙල් තොග ගොඩබැමීම පසු තොගබල සංකීර්ණ ඇති ටැංකි වලින් පරිභෝජනය සඳහා නිකුත් කිරීමට නැවතත් අදාළ ජාත්‍යන්තර ක්‍රමවේදය අනුගමනය කිරීමෙන් අදාළ ටැංකි වලින් නියදි ලබා ගන්න අතර ඒ නියදි කොළොන්නාවේ රසායනාගාරය මගින් පරීක්ෂා කරන අතර එම පිරිවෙතයන් ලංකාව තුළ අලුය කරන තෙල් වල අදාළ ප්‍රමිතියන්ට අනුකූල නම් පමණක් නිකුත් කරනු ලැබේ. මේ ගබඩා සංකීර්ණ ටැංකි වලින් පටවන සෑම බවුසරයක්ම අදාළ තත්ත්ව පරීක්ෂණ වාර්තාවේ ඡායාපිට ලබා දෙන අතර තෙල් තොග පරීක්ෂණ පරයන්ත පිටව තත්ත්වයේ ආරක්ෂාව තහවුරු නැත. මේක තමයි ලංකාවට තෙල් ගැනෙනකොට ගන්න ක්‍රියාමාර්ගය. ඒකම අද මේ මොහොත වෙනකොට අපි ගාව දවස් 3කට 4කට අවශ්‍ය තෙගතොල් ඩීසල් පෙට්‍රල් භූමි තෙල් තියෙනවා. ඒකම ඊළඟට එන නැව්වල මේ මාසෙට සෑම දවස් 4කට සැරයක් ඩීසල් හා පෙට්‍රල් නැවක් එන්න තියෙනවා. ඒකම ඒක අපි මුදල් ඇමතුමාට ස්තුතිවන්ත වෙනවා. ඉන්දියාවේ ගත ණය ආධාර යටතේ මේ දැන් අද ආපු නැව් ඔක්කොම ණය ආධාර යටතේ ආපු තෙල් නැව්. ඒකම අපි ඇනෝම් කරපු තෙල් නැවුත් මේ අතරට එනවා අඩුපාඩුව පරිමාණ. ඒ හින්දා සිංහල අවුරුදු වෙනකොට ලංකාවේ තදබල තෙල් හිඟයක් නැතුව පාරිභෝගික තෙල් ලබා ගන්න පුළුවන් කියන එක මම ඇමතිවරයා හැටියට කියන්න කැමතියි. ඒකම අපිට රිෆයිනරි එක 20 වෙනිදා වහන්න උනා. අපි දැන් සාකච්ඡා කරගෙන යනවා මේ මාසේ අවසන් වෙනකොට කොහොම හරි කූඩ් ඔයිල් ලංකාවට ගෙන්න ගන්න. අපිට 2,25,000ක් තොග තියාගන්න පුළුවන් පිරිපහදුවේ. එහෙනම් ඒ ප්‍රමාණයෙන් අඩක්වත් අපි ගෙන්න ගැනීමට දැන් මූලික කටයුතු සාකච්ඡා කරගෙන යනවා. මම විශ්වාස කරනවා හෙට නැත්නම් අනිත් දවනට අපිට ගිවිසුම් අත්සන් කළා දවස් 14ක් ඇතුළත අපිට ටොන් 90,000ක නැවක් නැත්නම් දෙකක් ලංකාවට ගෙන්න ගන්න පුළුවන් වෙයි කියලා. හොඳයි.
අතුරු ප්‍රශ්න නැහැ මන්ත්‍රීතුමා. නමුත් කෙටි. ඔව්. ඉතාමත් කෙටියෙන්. අපේ ඇමතුමා කිව්වා වගේ දැන් ඔබතුමා දැන් කූඩ් ඔයිල් ගනහලා මේ පටන් ගන්න හදනනේ ආපහු සැරයක්. ඒ අදහස ඉන්නවා නම් දැන් මේ තෙල් මිල ආපහු අඩු වෙලා තියෙනවා. ඒ සහනය ජනතාවට දෙන්න පුළුවන් කමක් තියෙද නැත්නම් මේ විදිහටමද ඉස්සරහට යන්න වෙන්නේ අපිට? හොඳයි. මිල අඩු වෙලා නැහැ. අපි මේ ගණනය කරේ තෙල් මිල වැඩි කිරීමේදී පෙබරවාරි මාසයේ තීච්ච මිල ගණන්. මාර්තු මාසයේදී තමයි රෂ්‍යාවේ යුද්ධය නිසා බැරල් එකක මිල 130 දක්වා වැඩි වුණේ. අද 130 198ට 200ට විතර බහැලා තියෙනොත් අපි ඊටත් වඩා අඩු ගන්නක තියෙදි තමයි පෙබරවාරි මාසයේ මිල ගණන් අනුව තමයි මේ තෙල් මිල වැඩි කරේ. නමුත් ඉදිරියේදී තෙල් මිල විශාල වශයෙන් අඩු වුණොත් අපි අඩු කරන්න ලෑස්ති වෙයි. හොඳයි. බොහොම ස්තුතියි. ප්‍රශ්නාංක 2 ගරු වසන්තයාපා බණ්ඩාර මහතා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඇත්තරම මේ ප්‍රශ්නය ඉතාමත්ම බරපතල ප්‍රශ්නයක්. විශේෂයෙන්ම නාගරික ප්‍රදේශවල සහ ග්‍රාමීය ප්‍රදේශවල අනවසර ඉදිකිරීම් ගොඩක් වෙලාවට කරන්නේ අධිකරණයේ ක්‍රියාත්මක නොවන අවස්ථාවලදී නීතියට පටහැනිව. ඒකට නාගරික සංවර්ධන පනතේ පවතින්නේ අඩි වර්ග අඩි 3500 වැඩි අනවසර ඉදිකිරීම් බාධක ඉවත් කිරීම පිළිබඳව. නමුත් වැව් රක්ෂිතවල ගංගා ඉවුරුවල ගංගාවල අනවසරයෙන් කරන ඉදිකිරීම් පිළිබඳව පළාත් පාලන ආයතන වලට බලතල ලබා දී නැහැ. මේ නිසා අනවසර ඉදිකිරීම් සිදු කරන මුල් අවස්ථාවේදී මේවා නතර කිරීමට මහේස්ත්‍රාත් අධිකරණ වලට පිවිසීමට මෙම ආයතන වලට ලබා දී නොමැත්තේ මන්ද වගේම 1987 පළාත් පාලන පනතේ පනත සම්පූර්ණයෙන්ම වෙනස් කිරීම සඳහා අපි යෝජනා කරනවා. මොකද හේතුව මේ පවතින බලතල ප්‍රමාණය පළාත් පාලන ආයතන වලට මෙවැනි ඉදිකිරීම් මුල් අවස්ථාවේදීම නතර කිරීමට හැකියාවක් නොමැති බවයි බොහෝ විට දක්වන්නේ නියෝජ්‍ය කතානායකතුමනි. දැනට පෞද්ගලික පාර්ශව දිසාධිකරණයෙන් අඩු පැවරීම් කළත් ඒ සඳහා විශාල පිරිවැයක් වැය වෙනවා පෞද්ගලික පාර්ශවයන්ට මේ සඳහා අඩු කටයුතු වලට පිවිසීමට. මේ නිසා පෞද්ගලික පාර්ශවයන් මේ සඳහා ඉදිරිපත් වෙන්නේ නැහැ. පළාත් පාලන ආයතන වලට මෙම බලතල ලබා දීමට පළාත් පාලන පනත සංශෝධනය නොකරන්නේ මන්ද දැනට මහවැලි ගඟේ මෙවැනි ඉදිකිරීම් කරනවා. විශේෂයෙන්ම මහනුවර ප්‍රදේශයේ ගත්තොත් එහෙම මහවැලි ගඟේ ආක්‍රමණය කරලා විවිධ පුජ්‍යලයන් ඉදිකිරීම් කරනවා හෝටල් ආයතන සහ විවිධ නිවාස ඉදිකිරීම ආදී කටයුතු සම්බන්ධයෙන්. නමුත් මහවැලි අධිකාරිය පිහිටුවේ පනතෙම තිබෙන්නේ මේකේ රුපියල් 500ක දඩයක් ගෙවලා නැවත නීති විරෝධී ඉදිකිරීම පවත්වාගෙන යන්න පුළුවන් බව. නාගරික සංවර්ධන පනත යටතේ ප්‍රකාශ වන්නේ යම්කිසි අවස්ථාවක මෙවැනි ඉදිකිරීමක් කරාට පස්සේ ඒ ඉදිකිරීම අනවසර ඉදිකිරීම එසේම තිබියදී දඩයක් ගෙවලා ඒ අනීතික ඉදිකිරීම නැවත පවත්වාගෙන යන්න පුළුවන් කියලා. මම කියන්නේ නියෝජ්‍ය කතානායකතුමනි, නාගරික සංවර්ධන අධිකාරියත් ඒ වගේම පළාත් පාලන ආයතන වල යටත් ප්‍රදේශත් සම්බන්ධයෙන් මුල් අවස්ථාවේදීම මහේස්ත්‍රාත්වරයෙකුට ඇයි බලතල ලබා දීමට නොහැකි මේවා නතර කිරීම සම්බන්ධයෙන් පළාත් පාලන ආයතන වලට බලය ලබා දීමට මේ නීතිය සංශෝධනය නොකරන්නේ මන්ද කියන එකයි මම අහන්නේ නියෝජ්‍ය කතානායකතුමනි. හොඳයි. ගරු අමාත්‍යතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, තෝෂිම කියනවා නම් මේ ප්‍රශ්නය අමාත්‍යාංශ කීපයකටම අදාළ වෙනවා. නමුත් මම පොදුවේ අමාත්‍යාංශ සියල්ල වෙනුවෙන් මේ අවස්ථාවේ මේකට උත්තර දෙනවා. මන්ත්‍රීතුමාගේ පළවෙනි ප්‍රශ්නයට උත්තරය වැව් රක්ෂිතවල ගංගා ඉවුරුවල ගංගාවල අනවසරයෙන් කරන ඉදිකිරීම් සහ ඕනෑම අනවසර කටයුත්තක් පාලනය කිරීමේ නීතිමය බලය වාරිමාර්ග දෙපාර්තමේන්තුව, ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුව, ශ්‍රී ලංකා ඉඩම් සංවර්ධනය කිරීමේ සංස්ථාව, මධ්‍යම පරිසර අධිකාරිය, මහවැලි සංවර්ධන අධිකාරිය යන ආයතන හා අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාල සතු වෙනවා. ඒ අතර නාගරික සංවර්ධන අධිකාරී පනත අනුව නාගරික බල ප්‍රදේශයට අයත් ලෙස ප්‍රකාශයට පත් කර ඇති ප්‍රදේශවල වැව් රක්ෂිතවල ගංගා ඉවුරුවල ගංගාවල අනවසරයෙන් කරන ඉදිකිරීම ඉවත් කිරීමේ බලතල නාගරික සංවර්ධන අධිකාරියට තිබෙනවා. ඉහත ප්‍රශ්නයේ සඳහන් වන නාගරික සංවර්ධන පන්ති යටතේ වර්ග අඩි 3500කට වැඩි අනවසර ඉදිකිරීම සඳහා පමණක් බාධක ඉවත් කළ හැකි කියන කතන්දරේ වැරදි. මොකද නාගරික සංවර්ධන අධිකාරී පන්ති යටතේ බලපත්‍රයක් රහිතව ඉදිකර ඇති සියලුම ඉදිකිරීම් අනවසර ඉදිකිරීම ලෙස සැලකනවා. ඒ අනුව ඕනෑම අනවසර ඉදිකිරීමට එරෙහිව මයිස්ත්‍රාත් අධිකරණ ඉදිරියේ නඩු පවරලා නියෝගයක් ගන්න පුළුවන්. නාගරික බල ප්‍රදේශයට අයත් ලෙස ප්‍රකාශ කර ඇති ප්‍රදේශවල එම බලතර ක්‍රියාත්මක කිරීමට නාගරික සංවර්ධන අධිකාරී ඍජුව වගේම නාගරික සංවර්ධන අධිකාරී පනතේ බලතල අභිනියෝජනය කර ඇති පළාත් පාලන ආයතනයට වල නෛතික හැකියාව තිබෙනවා.
සමහර විට මේක නොදැනුවත්කම නිසා ක්‍රියාත්මක නොවනව වන්න පුළුවන්. මහනගර සභා, නගර සභා, ප්‍රාදේශීය සභාවල ව්‍යවරක්ෂිතවල ගංගාවිරුවල හා ගංගාවල අනාරක්ෂිත සහ අන්තරාදායක යම් අනවසර ඉදිකිරීමක් හෝ සිද්ධියක් වේ නම් මහේස්ත්‍රාත් අධිකරණයේ නඩු පැවරීමෙන් තොරව ලිඛිත දැනුමක් මගින් ඉවත් කිරීමට මෙයට දැන්ටමත් ප්‍රතිපාදන තිබෙනවා. ඒතර දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ පළාත් පාලන පනත සංශෝධනය කිරීමෙන් සම්බන්ධයෙන් කටයුතු කිරීම රාජ්‍ය සේවා හා පළාත් පාලන අමාත්‍යාංශ විශේෂපතයට අයත් වෙනවා. අපි ඔබතුමාගේ ප්‍රශ්නය එයට දැන්ටමත් යොමු කරලා තිබෙනවා. ඒ කෙසේ වෙතත් නාගරික සංවර්ධන අධිකාරී පනතේ 23/5 වගන්තිය අනුව නාගරික බල ප්‍රදේශ ලෙස ප්‍රකාශයට පත් කරලා තියෙන පළාත් පාලන බල ප්‍රදේශවල බලතල දැන්ටමත් අභිනියෝජනය කරලා තියෙනවා. ඒ අනුව පළාත් පාලන ආයතන වලට නාගරික සංවර්ධන අධිකාරී පනතේ යටතේ අනවසර ඉදිකිරීම වලට නඩු පවරා එකී අනවසර ඉදිකිරීම ඉවත් කිරීමට දැන්ටමත් හැකියාව තිබෙනවා. මේ නඩු පැවරීම සම්බන්ධයෙන් නාගරික සංවර්ධන අධිකාරී විසින් පළාත් පාලන ආයතන වෙත නීතිමය දැනුවත් කිරීම සිදු කරනවා. තුන්වෙනි ප්‍රශ්නය සඳහන් වෙනවා මේ මහවැලි ගඟේ මෙවැනි ඉදිකිරීමක් කරොත් නඩු තීන්දුව ලැබෙන රුපියල් 500ක දඩයක් පමණයි කියලා. ඊට පස්සේ මේ කරුණත් ඍජුවම නාගරික සංවර්ධන අධිකාරී විශේෂපතයට අදාළ වෙන්නේ නැහැ. නමුත් අපිට වාරිමාර්ග දෙපාර්තමේන්තුව දැනුම් දීලා තියෙනවා මේ සම්බන්ධයෙන් අවශ්‍ය කරන රෙගුලාසි යාවත් කිරීම සඳහා දැන්ටමත් ගැසට් පත්‍රයක් කෙටුම්කත් කර තිබෙන බවත් ඒ නුදුරු කාලයේදීම ප්‍රකාශයට පත් කිරීමට නියමිත බවත්. නාගරික සංවර්ධන අධිකාරියේ රෙගුලාසි වලට පටහැනිව ඉදිකර ඇති අනවසර ඉදිකිරීම සඳහා කිසිම අවස්ථාවක අනුමැතිය ලබා දීමට කටයුතු කරන්නේ නැහැ. ඒ වගේම අනුමත සැලැස්මක් නැතුව ඉදිකරනු ලබන සියලුම ඉදිකිරීම් අනවසර ඉදිකිරීම් ලෙසයි අපි සැලකන්නේ. ඒ නිසා නාගරික සංවර්ධන අධිකාරී පනත ප්‍රකාරව එවැනි කරුණක් සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් අධිකරණයෙන් නඩු පවරන්න පුළුවන්. හැබැයි යම් අනවසර ඉදිකිරීමක් සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් අධිකරණයේ නඩු කටයුත්ත විභාග වන අවස්ථාවකදී අධිකරණයේ අවසරට යටත්ව අදාළ විත්ති පාර්ශවයට සංශෝධිත සැලැස්මක් ඉදිරිපත් කර ගැනීමේ නීතිමය අයිතියක් තිබෙනවා. එහිදී නාගරික සංවර්ධන අධිකාරියේ සැලසුම් හා සංවර්ධන රෙගුලාසි වලට අනුකූල වනවා නම් පමණයි සේවා ගාස්තු අය කිරීමට යටත්ව විෂයගත කටයුත්ත අනුමැතිය ලබා ගැනීමේ හැකියාව තිබෙන්නේ. ඉදිකිරීම රෙගුලාසි වලට අනුකූල වන්නේ නැත්නම් ඒ ඉදිකිරීම මහේස්ත්‍රාත්වරයාගේ ආඥාව අනුව ඉවත් කරන්න පුළුවන්. ඒ අනුව ඉහත කරුණු සම්බන්ධයෙන් නාගරික අධිකාරී පනතුල් දැන්ටමත් ප්‍රතිපාදන තිබෙන අතර ඉදිරියේදී මේ සම්බන්ධ තවදුරටත් සංශෝධන ඉදිරිපත් කිරීමට අපි සූදානම් වෙලා සිටිනවා. ඒවා තවදුරටත් විධිමත් කිරීම සඳහා. ස්තුතියි. හෙට පෙරවරු 10 දක්වා සභාවේ කටයුතු අත්හිටවනු ලැබේ.